රජලෙල දේලක් අඹරේ තේජස පානා නුඹලක් දෙරනේ නුඹගේ පුතුන් නුඹ වෙනුවෙන් සටනේ ජයගී ගෑනා මන්දකිනියේ නුඹයි අම්මා මගේ ලෝකේ සදාලෙලදේ නුඹ නිදහසේ නුඹයි අම්මා මගේ ලෝකේ සදාලෙලදේ නුඹ නිදහසේ ජවය ලැබගෙනමා නුඹ වෙනුවෙන් පුද කළා අරලිය මල් සුවදේ අප මිතුදම් සමරුවා ආදරේ ජීවිතේ මිහිඳුව හුරු කළා අසංකේය කල්පයක් පුරා නුඹ නම රැවුදෙනා අත්තල්ලන් මා පාපොඩි තියමින් මිස්සක පව්වට නගිනා පඩි පෙළ මතකය තවමත් බුදුරුව අසලයි බුදු හිමිගේ කරුණා නේත්‍රා යුග සමනල සිරසින් හමනා මදනල තවමත් සුවඳයි මේ පුණ්‍ය භූමියම නුඹ ගැන මතකය සසර පුරාවට මිහිඳුවේ සරණයි මේ තුන් ලෝකෙට Wagwan. Props to my second mother, MCG. We doing it for you, mom. My boys, tell them what's going on. Whoa, damn. Yo, another name. MCG flags on the super stand. Man, I'm so hood. Man, I'm so good. I'm like a college boy, straight out of college hood. Here I come, here I come. On my bicycle lane. Watch out, watch out. Make a break that day. කොඩියරගෙන පපරෙන තාගෙන පෙරට්ටකට අපි යන් දුහුණු පුරට අපි යන් big match season ඇවිල්ලා දැන් සොයුරු දමින් බැලි මාසන කෙලියට අත්වැල් බැඳගෙන යන් Lovers Quarrel එකට අපි යන් ලෙඩලි පාඩු දාගෙන යන් අලු රනින් දිලෙන රන් අහස බලාගෙන cheer එකට අපි යන් MCG, give it up, give it up. MCG, give it always on the top. MCG, ලෙහිනි ගලේ කොඩිය ගහන්නට පීනලා මම යන්නම් MCG, give it up, give it up. MCG, give it always on the top. MCG, කෑලි හැලෙන කාරක අරගෙන පෙරට්ටකට අපි යන් We gonna ride on, you gonna shine on, you gonna scream on, you gonna shine on. You gonna love this like game of cricket. Cause MCG will be knocking on wickets. Yeah, you got that special stuff. MCG in the mix, you can't get enough. Put your flags high, so high. MCG, gonna take you through the ride. දුහුණු පුරට අපි යන් big match season ඇවිල්ලා දැන් සොයුරු දමින් බැලි මාසන කෙලියට අත්වැල් බැඳගෙන යන් Lovers Quarrel එකට අපි යන් ලෙඩලි පාඩු දාගෙන යන් අලු රනින් දිලෙන රන් අහස බලාගෙන cheer එකට අපි යන් අමතන්න සර් මේ සාජන් අයියෝ සිරිසේන කතා කරන්නේ සර් වාහන 600 විතර මහින්ද පෙරත් දිග ඩාලු පාර දිග එනවා උපදේශ පතනවා සර් ඕවර්
චාරිකා නැවත අරඹා යමව් මැවූ සීන නොපමා උදම් රලක් ලෙසින් බිඳින් නෞකා යලිත් වරක් මුවේ නගන් සිනහා වැදී සියවසක් කිරුළු පළඳා නගා පරපුරක් ලොවක් පතනා නුඹයි දෙව් මවුන් මිහිඳු අගනා සදා කාලයේ දයක් රකින අභිමන ජයගන්න කඳුරන් ජය දදලෙල දෙන්න සිත් දහසක් දකිනා සිහිනය නෙත්මානය ඉදිරියටම ගෙන එන්න මහින්දාවලෝකනය අතුපතර විහිදුනා ඇගේ යටතේ රුක් සමූහ පිහිවුණා නිසිතැනදී ඔවුන් ගනි විතරමුණා ඇය පෙන්නන මගදී නොමයි අරමුණ යාය පෙරටම තරංගින සමයදී නැත් සිද්ධාස හුදෙක් තරංගේ සිත් සමි කරජය කොඩි අරසිය හදන කමුළුවා තලයම කලබවන් මවත සමලන් එක තෙජ ස්වස්ස තර නුඹේ ආත්මයම මුසු කරා ජය ඉදිරිය අපි සෑම ඇගේ දරුවන නැතරුවතයි බබලවන් අභිමන ජයගන්න කඳුරන් ජය දදලෙල දෙන්න දහසක් දකිනා සිහිනය නෙත්මානය ඉදිරියටම ගෙන එන්න මහින්දාවලෝකනය The last person to stand on earth will always be a man. අභිමන ජයගන්න කඳුරන් ජය දදලෙල දෙන්න දුක අතුපතර විහිදුනා ඇගේ යටතේ රුක් සමූහ පිහිවුණා මහින්දාවලෝකනය සක්මල කැලඹී සංක්‍රාන්තියට පෙරමන් තැනෙනා මන්දාකිනි තරුමන් අතරේ අලුරන් වන්දිලිරේ කායදුනා අවකාශෙන් පිදු තරු දිස්නෙන් අභිමන් පුද කළ දරණිය තෙමෙනා පහසින් කලුරන් විහිදී සුදිලෙන අප මිහිදු කිරුල දිලෙනා අභිමානයයි
enough flower all around. Walking through the frangipani trees, I feel more alive than I've been in a long time, no doubt. Black and gold blood run through the veins, no pain, no gain. Intellectually remains to be the number one. Reminiscing the days, how we were housed. Classroom to playground, till can hear them sound. Only the memories, but them boys ain't around. දහසක් සක්වල කැළඹී සංක්‍රාන්තියට පෙරමන් දැනෙනා මන්දා ගිනි දරුමන් අතරේ කළු රන්මන් විලිරේ කාදුනා අභිමානයයි මහින්දාභිමානයයි ආලෝකයයි අප ආශිර්වාදයයි අභිමානයයි මහින්දාභිමානයයි And more, carrying forward the golden torch, enlightening generation after generation. Let that light shine bright, age after age. Mahinda Abhimanaya. මගේ හුස්මක් පවා හඳුනන සදා රන්තරුවක් වෙලා ජීවිතේ පුරා ආදරේ මා සැමදා ජීවිතේ ඔබ මාගේ අපේ හදවත් ගැඹුරේ ඔබේ නාමය රැවුදේ ජයගන්නම් සැමදා ඔබ වෙනුවෙන් මිහිඳු මෑණියනි ඔබේ නමින් හිඳුමවුන් තුරුල සොයා අරලිය මල් සුවඳ දිගේ එන්නම් සදා ඔබේ පහස I see the risk. Every decision we make represents generations. One wrong step and the flag was split. There is suppression, there is criticism, there are expectations that don't elect you see. I see it every day. From control, weather, criticism, responsibility, something goes wrong. It is not just an event. It's a risk carried on our shoulders. I see it. Deadlines, pressure, doubts. Sometimes I wonder if anyone notices the work behind the season of the goals. I see it. I see the missed classes, the late night study. There's always the risk of failure. One bad season and everything feels wasted. Because when I stand at that microphone, I'm not just speaking for myself. I'm the echo of every great orator
who walked these halls before. Because this flag isn't just fabric, it's history, it's pride, it's us. Even with the risk, I carry it. Because when the goals march, it's not chaos, it's unity, it's generation working as one. Even with the risk, we choose to lead it. Because this isn't just a poster, it's identity, it's legacy, it's emotion turned into gold. Even if it costs us comfort, we're great. Absolutely brilliant. Because when I walk onto that ground, I don't play alone. I carry every boy who dreamed of wearing this cap. Every old boy watching, every heartbeat in the stands. Even if it costs me comfort, even if it costs me sleep, I do it. It's not about winning a point, it's about being us. Even if my voice trembles, even if the world refuses to listen, I speak because His love rules us. Because this love rules us. Because this love rules us. Because this now rules us. Because this love rules us. Because this love rules us. Wagwan. Props to my second mother, MCG. We doing it for you, mom. My boys, tell them what's going on. Whoa, damn. Yo, another name. MCG flags on the super stand. Man, I'm so hood. Man, I'm so good. I'm like a college boy, straight out of college hood. Here I come, here I come. My bicycle lane. Watch out, watch out. Make a break that day. Kodiyaragena paparena tagena peradegata apiyan. Dulu purata apiyan. Big Mac season having laden. So you damin badi mahasana keliyada atlal dandagena yan. Lovers Quarrel legata apiyan. Ledani badu dagena yan. Alu running dilena run ahasa balagena cheer regata apiyan. MCG, give it up, give it up. MCG, give it always on the top. MCG, Lihini gale kodiya gahanna tabina la mama yanang. MCG, give it up, give it up. MCG, give it always on the top. MCG, Kali helena karaka aragena peradegata apiyan. We gonna ride on, you gonna shine on, you gonna scream on, you gonna shine on. You gonna love us like game of crickets. Cause MCG will be knocking on wickets. Yeah, you got that special stuff. MCG in the mix, you can't get enough. Put your flags high, so high. MCG, gonna take you through the ride. Dulu purata apiyan. Big Mac season having laden. So you damin badi mahasana keliyada atlal dandagena yan. Lovers Quarrel legata apiyan. Ledani badu dagena yan. Alu running dilena run ahasa balagena cheer regata apiyan. අමතන්න සර් මේ සාජන් අයියෝ සිරිසේන කතා කරන්නේ සර් වාහන 600 විතර මහින්ද පෙරට් එක ඩාලු පාර දිගේ එනවා උපදේශ පතනවා සර් ඕවර් සාජන් අයියෝ සිරිසේන
තේජස පානා නුඹ ලක්දරනේ නුඹගේ පුතුන් නුඹ වෙනුවෙන් සටනේ ජයගී ගෑනා මන්දකිනියේ නුඹයි අම්මා මගේ ලෝකේ සදාලලදේ නුඹ නිදහසේ නුඹයි අම්මා මගේ ලෝකේ සදාලලදේ නුඹ නිදහසේ දිරිය ජවය ලැබගෙනමා නුඹ වෙනුවෙන් පුද කළා
නුඹගේ පුතුන් නුඹ වෙනුවෙන් සටනේ ජයගී ගෑනා මන්දකිනියේ නුඹයි අම්මා මගේ ලෝකේ සදා ලෙලනේ නුඹ නිදහසේ නුඹයි අම්මා මගේ ලෝකේ සදා ලෙලනේ නුඹ නිදහසේ ජවය ලැබගෙනමා නුඹ වෙනුවෙන් පුද කළා අරලිය මල් සුවදේ අප මිතුදම් සමරුවා ආදරේ ජීවිතේ මිහිඳුව හුරු කළා අසංකේය කල්පයක් පුරා නුඹ නම රැවුදෙනා අත්තල්ලන් මා පාපොඩ තියමින් මිස්සක පව්වට නගිනා පඩි පෙළ මතකය තවමත් බුදුරුව අසලයි බුදු හිමිගේ කරුණා නේත්‍රා යුග සමනල සිරසින් හමනා මගනල තවමත් සුවඳයි මේ පුණ්‍ය භූමියම නුඹ ගැන මතකය සසර පුරාවට මිහිඳුවේ සරණයි මේ තුන් ලෝකෙට. So far, nothing really from the both sides. Well, Pawan, got a bit of a question for you. Well, yesterday there was 90 overs has been bowled, a real good batting pitch like we talked in the morning, but only 204 runs with 4 wickets down. How do they approach this game? Because if you look it from the Mahinda College camp, 4 wickets down, they need 6 more wickets to get rid of the all side of back to the dugout of Richmond Dice. So if you look at it from the Richmond Dice side, yes, you may have 200 on the board, but a full day of play for 204 runs, this pitch looked like a 350-400 score should have been brought into the play batting a whole day. So Pan, what do you think? How should these two sides approach this game? Yeah, just 203 runs for 88 overs is a really not that much of a big score from Richmond Dites. They've been really low and not showing any concern of hitting the ball hard or getting any runs. They're just trying to defense it, trying to just rotate the strike as well. If you go for the 203 runs for the 4 wickets that they got, that's what they were able to make in the last day. Mahinda did really well taking those 2 wickets of those 2 set of batters. So it's a fresh day, it's a new start. Maybe the Mahindans will be able to take those 6 wickets in the early morning session. And also there's a little bit of crispness in the air, which suggests that bowlers might have a say in these opening hours. And also we saw in the last day, the morning session was owned by the Mahinda bowlers. But what is so to be concerned is that this time the Mahinda skipper Arashudyanga decided to go with a fast bowler and a spinner. And it is not just a spinner, it is one of the best spinner that they have. Oh, it's an inside edge, is it? A really good appeal from behind the stump, but the umpire remains silent. Well, a wonderful delivery by Sadev. Yes, you are right, Pawan. They need to approach this as a 2-day game. They need to approach this as a new day, fresh air in the air. Again, you are correct on the breeze side as well, Pawan. Yes, there's a bit of a breeze coming from the Goal Cricketing Club and going towards the Mahinda College tent. So there's a bit of a breeze there, and the bowlers could really use this. Especially the spinners as well, they can find some drift, and the pacers, they can find some swing. So let's see what Sadhu can do. Going for that banked in short delivery, straight to the keeper, dot delivery. That's the 5th run. One more delivery left in this over. Southern had been doing really well, but the Richmond Dites was showing some kind of attacking mindset since the game started. The first delivery of the day 2 went for a single, but it's not that much of a good shot as well, just drifting through the offside.
And it's and also, if you're talking about Mahinda Rajapaksa, today he's been bowled really well. The ball went very quicker, so it will be a really hard toil for the batters as well. Lanka ready. Here comes Sadevnetmin again. A really good delivery, right on target. And it is the end of the 93rd over. Richmond Diets 215 for 4. It is still the new ball that made some magic for the Mahindians. We saw how the Richmond Diets made a 100-run stand, and then that late dramatic twist with the new ball. Well, Mahinda will continue from the city end. Well, we saw in the first few overs Mahinda getting some drift. He needs to make the ball talk if he wants wickets. Once more, was there a chance? A quick single from the Richmond Diets. A direct hit would have asked few questions from the batsman's mind. That was a risky run taken by the Richmond batters. It seems like Ranindu is kind of struggling up against the Mahinda Rajapaksa. That's why he got Thanush on the strike. But Thanush is a left-hander. Mahinda Rajapaksa is bowling very quicker since the day starts. And also you're right, Hiruja, on that point, how these two batters, and also Ranindu especially, how he's struggling. He has no that much of a encouragement in his mind or any confidence to face Mahinda Rajapaksa, so he's trying his everything to get Thanusha back on strike. This time a quick single as well, bringing Ranindu back on strike. Well, Pan, this is kind of concerning to see. A whole day of play, only 217 runs, 93 overs bowled. Is Richmond Diets playing for the draw? That's a big question. Actually, that's a big question, to be honest, because not trying to get enough runs on the board, not trying to go hard against the Mahinda bowlers, just trying to play it soft and simple, just to draw the match. Well, it's not encouraging, or it's not the things you want to see in this kind of school encounters. Isn't it, Pawan? You want to see courage, you want to see hard out there, you want to see battles, but right now we cannot see anything because all these Richmond batters are willing to do is just defense the ball. You also know, and if we go to the last day, how those two batters that made the highest score for the Richmond camp, they faced almost 200 deliveries, or maybe more than that, but still just 81 runs. They faced 200 deliveries, just run a ball and still they can make a 200 of runs, but no. This time he goes hard. If there's a chance, there's a chance. Taken! A really good catch from the man at the boundary line, and Mahindian strike early in the morning. Mahinda Rajapaksa with the breakthrough. And it's also the point that you bring, Hiruja. He was really struggling to face Mahinda Rajapaksa. Then this time he decided to go hard and ends up the ball on the man at the boundary line. A really good take from the man at the boundary line as well. The 4 wickets down for the Richmond Diets. Well, that's what happens. Mahinda Rajapaksa just giving bit more flight, bit more drift, and that just bit more bounce does the job for him. He tries to go hard, running through. It went up in the air, and just at the boundary line it has been caught. And that's the 5th down. Ranindu walks back. Well, Mahinda is on the board with a wicket. Well, ladies and gentlemen, with that wicket,
That brings in the captain for the Richmond Dice. Bevin Jayawardena walks in, the right-handed batsman. Now here's the replay of that wicket once more. This one just up in the air. It was there for a long time. A wonderful catch at the boundary line. Well, here's the new man, Bevin Jayawardena, the captain. In this season, he has played 19 innings, he scored 580 runs, high score of 78 and 3 half centuries to his name. So solid batsman. Well, Richmond Knights would love to see him play his heart out. Would love to see us man, their skipper, making the attack onto the Mahinda bowlers. And also it's a new beginning for the new over as well. Sadev Nedmina with the red cherry in his hand. The plan of the Mahinda skipper works really well, bringing in a spinner early in the morning, and this time Sadev left it alone by Tenusha. Well, Pons, something have to give. You cannot leave the ball all day. You cannot defend it all day. You have to get some runs. But when you're low on that confidence and when you play those shots, that sometimes happen. That goes airborne and those catches might be taken. And also maybe they're just worrying of what happened on the previous server, how he decided to go hard against the Mahinda ball and got out. So maybe they're not trying their hard to go hard at the Mahinda bowlers. They're just trying to be simple, but that is not enough for a team like Richmond. Just 217 with 5 wickets lost. Sadev Nedmin, he's the key bowler, he's the key fast bowler for the Mahinda side as well. A little bit of change in the field right now. Sadev has 2 wickets into his name as well in this Lovers Quarrel so far. Can he damage a bit more? Mahinda bowlers are doing their job really well. By not letting the Richmond Knights to score runs. And also, even if they want and if they go for it, there's a chance of taking a wicket as well. As we saw in the previous over from Manita Rajapaksha, the last delivery of his over went for a wicket. Sadev Nedman into his 90th over. 5 more wickets left for Richmond Knights. This time he punched it through the offside. A very good stop, is it? Yes, it is, almost. And a couple of runs taken. And I wonder who that fielder is on the boundary line. A little bit of luck for the Mahindians as well at that time. Managing to just keep it on for just 2 runs. Well, it is there in the rush maker who was at the boundary line. Well, skipper is yet to face any deliveries. Bit too outside off for the liking of well, that has been the game plan for Richmond Knights. It seems like if it's outside off on that channel, they are going to leave it. If it's only comes into your body, that's when these batsmen will try to play some shots.
One more delivery left in this over by Sadev. Left it alone again. A really good delivery that is from Sadev Netmina. 95 overs done. Richmond Diets 2-1-9 for 5. And that brings Bevin Jayawardene, the skipper of the Richmond side, to face the wicket taker of the day so far, Mahinda Rajapaksa. The handy delivery in the previous over that he bowled. Well, this is going to be interesting battle, Pawan. Mahindian's best bowler Mahinda Rajapaksa, the highest wicket taker and under 17 national side player, up against the best of the best from the Richmond camp, Bevin Jayawardene, skipper. Captain up against the Mahindian's best. What do you think? It will be a really good battle as well. Mahinda Rajapaksa, if he managed to take this wicket, this over, that will be a really good. Oh, a really good delivery. A little bit of spin, a little bit of turn as well into the wicket. Bevin Jayawardene almost lost his wicket as well, and a little bit of inside edge. Just a little bit of touch to save his wicket. That wind, that breeze, just giving a bit more drift into the ball, and it just grips and turns. Mahinda Rajapaksa almost take the wicket of the skipper of the Richmond's camp. Again, Bevin just trying to come down the pitch, but has to defense is that one out. Mahinda asking questions from the skipper of the Richmond Dites camp. And also that shows the pressure that is going right now in the Bevin's mind. He's trying something unorthodox, something different. A little bit of a little bit of misfield this time. It's going towards a boundary line, and it's a boundary as well. Cheeky, very poor fielding. That is from the Mahindians, from that mid-on fielder. He was not expecting that to go that far, that fast. Just sliding through his legs. And that counts as the first boundary of the day as well, the day number 2. Coming off with a bat of Bevin Jayawardene. Yep, juicy full tossed. He timed it well, Bevin. And just a bit of a misfield from much better that time from Mahinda. And also the stance of Bevin Jayawardene is not something that we have seen in this kind of a cricket. Something unorthodox, something new, with a very down on his knees. This time Upish goes through the covers. Bevin Jayawardene showing his class. Dulcet Darshana ran off for that, but couldn't cut it off. And that's the second boundary coming on this over for Mahinda Rajapaksa. 8 runs already in this over from Bevin Jayawardene. He is showing some kind of attacking right now. And here's the replay. Find the gap really well, Dulcet Darshana, giving his everything, but not enough chance to cut it off. Well, seems like the statement of Bevin is really clear. He wants to play short. He wants to score runs. Yeah, we saw all the other batters from Richmond side didn't want anything more than just defensive.
been defensive, didn't want to try runs. So this time, Bevin Jayawardena decided to take it on his shoulders. Bit short onto the pads. Bevin just glances his way for only single, and that's the end of the over from Mahinda. After 96 overs, Richmond Knights are 2-8 for loss of 5. But still, what we can see is in the previous over, both those boundaries that Bevin Jayawardena hits wasn't in that much of control. He lost his grip in the second boundary that he hits, and also the one that went for the boundary when the first wasn't that much of a good one as well. It was a juicy full toss, just as you mentioned, Hiruja, but it was a little bit of misfield that got it for a boundary line. Well, that shows you how good the outfield and the pitch is for the batsmen, Pawan. It's just there for the batters to get runs, score some runs, get some good runs on the board. Yeah, there was not enough power on that shot as well, but the ball went towards the boundary line very quicker. So it's a quick outfield as well. Well, Pawan, it's Sadev up against Bevin. The left arm pacer up against Bevin Jayawardena. Well, only 6 deliveries he has faced. He has already scored 9 runs, so good strike rate. But can Sadev Nethmina find something? Good delivery, wonderful delivery to start off back of the length. Bevin does well to get underneath that one. Bevin Jayawardena shows some kind of positivity for the spinner that already he faced. Those 6 deliveries for the 9 runs that he made. But this time he's up against the key bowler, Sadev Nethmina. Sadev will be trying to trying to bowl that one that nips back in there once again. Good lines and length from Sadev. Sadev Nethmina targeting that outside edge from the captain Bevin Jayawardena, bowling that outswing. Well, he's contesting for both outside and inside edges, it seems like. This time. Wide leg stomp from Sadev Nethmina, asking the batsman to left it alone. Leg side ish that time from Sadev Nethmina. Bevin tried to glance at that one, but straight to the keeper. So far, 3 dot deliveries. And these dots are the one that build the pressure inside the batter's mind. He was really good playing of Mahinda Rajapaksa, scored some boundaries, but this time he's not being able to score at least 1 run against the fast bowler Sadev Nethmina. That time a good short delivery by Sadev. Well, the stance of Bevin Jayawardena is just kind of reminding me of Pawan Ratnayaka from the international camp. Don't you think, Pawan? Well, it is. I mean, if you go look at his stats, 12 matches, 19 innings with 508 runs. High score is 78 with 3 half centuries under his name. Some kind of good numbers for the skipper. This time, quick run out chance, almost. A direct would have been the 6th of the Richmond camp. There was a mix-up. We all saw that poor connection from Richmond Knights since the day starts, but it was there to be hit. He was very yards away, and it's the replay. Flicked it away through the offside. A direct hit. He was diving. He was yards away from the crease line.
The director would have given out. The director would have been the end of Bevin Jayawardena. He thought it went to the gap, but straight to the fielder that went, and the mix up in the middle. They didn't know what to do. You can't miss those chances right now. You have to take every single chance that you get. Southern Edmina, he's doing really well. 5 dots so far. The last delivery, a really good dot to end the over. A very maiden one. Richmond Diets after 97 overs, 2-8 for 5. Mahinda Rajapaksa back again with the ball to bowl the 98th over and his 20th. Chanusha on strike with 20 runs for 47 deliveries. Mahinda Rajapaksa from the city end. Right arm off spinner around the wicket. He's challenging that outside edge from Thenusha. Thenusha does well to defend the first 2 deliveries. There's a slip and short leg as well. Ready to take any catches that comes their way. Also, if you look at the Thenusha's stance, when he taps the bat down, the face of the bat almost goes. Oh, a really good delivery that is. Once again, Mahinda finds the edge of the bat of Thenusha, but it was too thick. It was too wide from the keeper as well. Correction for slip. And that brings Bevin Jayawardena back on strike. The one who was a headache for Mahinda Rajapaksa in his previous over. 2 boundaries in that one. This time Mahinda Rajapaksa has to make a really great comeback. A very low bat up from the captain Bevin Jayawardena. Mahinda giving the flight a bit more, trying to give it some air. Trying to see if he can find anything off the pitch. The Mahindians need 5 more wickets, and the Knights need lots of runs on the board. And it's not runs that they can get just singles. They have to go hard now if they want to score quicker, because wasting overs and getting runs is not what they have to do right now. They have to score very big with minimum overs, but it does not seem as they want that. And it's the end of the 98th over. Richmond Diets 2-9 for the loss of 5.
Sadhu Nedmin continue. This time up in the air. Oh, there was no fielder. Is there a mix up? Is there a chance? No. They'll get a single. They are calling the physio in. It got hit in the head of Tenusha. Yep, there comes the physios running into the field. Tenusha seems fine, but that was a nasty delivery from Sadeo. Well directed, right at the head. And he finds the helmet as well. They might do a concussion test right now, just to make sure that he's okay. But that's a really good work from Sadeo Nedmina as well, building pressure, breaking the momentum of the Richmond Dites. And also that will give the Mahindians to have a really good break as well. And regroup themselves, talk up their ideas, share them, and come back with a great plan. It will give some time more for the Richmondites batters as well to get back onto their strikes and try to get into that flow once more. Bit of a break as well. Yep, Tenusha seems to be fine. Umpires are having a few words with him if he's okay. Yep, he's fine, and the physios running back into the dugout. And we are back. Sadhu Netmina trying yesterday, really trying to hit that short ball and finally connects one into the body of the batsman. And Tenusha this time, he didn't want to duck or do anything. He wanted to go at it. So that shows some really good signs from the Richmondites batters. They want to play some shots. Finally. Yes, of course, he could have just left it alone or maybe duck. But this time he decided to go at it, trying to pull it away, but couldn't get the elevation right. But still he tried to do something different against the fast bowler Sadeo Netmina. And also the pace that Sadeo Netmina has didn't let or gave enough time for Tenura to think and hit that shot, hit that bouncer. He keeps bowling that as well, back off the length. Well, after that short ball, I know for a fact Sadeo would have liked Tenusha on the strike, but they have rotated. They have done something good, because usually when those short balls hit, when those back of the length ball hits, they tend to stand a little bit more taller, the batsman. When that happens, the bowlers try to go for that yorker, the classic plan, because it's a bit more harder to get underneath the ball when you are a bit more taller. And also if Tenura was to be on strike, Sadeo would do something different, and that will... Oh, that in swing delivery. It was an air swing as well, swinging in the air from Sadeo Netmina. That's a really good delivery. Sadeo finding something off the pitch as well. It came back. The air swing it had just... And that will be a really good sign for the fast bowlers as well in this morning session. That swing in the air from Sadeo Netmina. Sadeo need to make the full use of that swing they have found. Leg side dish that time. So far, maiden from Sadeo. Into the fifth delivery of this over. Sadeo Netmina. Right on target from Sadeo Netmina. He's always into that attacking mindset, building pressure among the batters. And that's what they want.
psychologically attack the batter's mind. And also with that bouncer that he got on the head of Tenusha. Well, Sadhima is showing it to them, doesn't he? Well, also Kandu Nimsara yesterday, he just, after bowling a good delivery, he always stared down to the soul of the batsman. That's what you want to see from the batter, bowler, for fast bowlers like them. Absolutely. You want them to be aggressive. Once again, back of the length delivery to finish the off the over. Richmond Dites 130 for loss of 5. ක්‍රීඩාලෝලිය අසන්නනේ 121 වන ගාලු ආදරවන්තයන්ගේ සටනේ දෙවන දිනේ පළමු සැසියක් සමගන ඔබ එකතු වන්නේ අද දවස ආරම්භ වන විට ප්‍රථම ඉනිම ක්‍රියාත්මක කරමින් සිටි රිච්මන්ඩ් විද්‍යාලය කණ්ඩායම ලකුණු 203ක් ලබාගෙන සිටියා කල්ලු 4ක් දැවි මේ දක්වා අද දවසේදී පන්දු අර 11ක් ක්‍රියාත්මකට හමාරයි තවත් ලකුණු 17ක් එකතු කරගන්න සමත් වුණා වුන්ගේ ඉනිමඩ රිච්මන්ඩ් විද්‍යාලය මේ ඔබ දකින්නේ මහින්ද විද්‍යාලයේ ශිෂ්‍යයන් තරගෙන අරබීමට පැමිණි ඇති ආකාරය එවරාසන්න අවස්ථාවක් රැක ගන්නවේ සමගින් බෙවින් ජයවර්ධන කඩුල්ලෙන් ඉවත් කරන්න සමත් වෙනවා දක්ෂ උඩ පන්දුවක් ඒ අවස්ථාවේදී දිනෙත් පැහැසර විසින් රැක ගන්නේ ෂෝට් ලෙග් කලාපයේ සිට අද උදෑසන මරුවේ තබිදුටුව ඔහු නිරන්තරයෙන් පුහුණු වීම කරනවා එම උඩ පන්දු රැක ගැනීම සඳහා නැවතත් පුනරූපණ හරහා මෙය තමයි අවශ්‍ය මහින්ද විද්‍යාලය වෙනුවෙන් මානිත රාජපක්ෂ නැවතත් ක්‍රියාත්මකයි ඉදිරියට පැන එන්න කරන ලද පහර සුරකිව රැක ගන්නවා ෂෝට් ලෙග් ක්‍රීඩකයා දිනෙත් පැහැසර මෙය තමයි අවශ්‍ය මහින්ද විද්‍යාලය වෙනුවෙන් ඊයේ දිනේ බලාපොරොත්තු විශිෂ්ට උඩ පන්දු රැකීම අද දිනේ දිනෙත් පැහැසරගෙන් ඔහුගේ දැස් නිරන්තරයෙන් පන්දුව දෙස දල්වාගෙන සිටියා පන්දුව තමන්ගේ සුරක්ෂිතව තමන්ගේ දෑත් වෙතට ගැඹෙන අතරතුරේම විශේෂයෙන් ගිය පන්දු ආරයේදී බෙවින් ජයවර්ධන මානිතට එරෙහිව ප්‍රහාරයක් දියත් කරන්න උත්සාහ කළා. ඒ වගේම තමයි බෙවින් ජයවර්ධන ගිය වසරේදී 120 වන ගාලු ආදරවන්තයන්ගේ සරණේදී දෙවන ඉනිමේදී අර්ධ ශතකලාභියෙක් විශේෂයෙන් ඉනිම ඇදගෙන යාමේදී විශාල කාර්යයක් ලබා දුන්නා නායක ගිය වසරේදී බෙවින් ජයවර්ධන. නමුත් මේ වසරේදී ආසනින් ඔහු ඉවත් කරන්න සමත් වුණා. මේ නව ප්‍රතිකරුවා මිනග සස්මිත කියවර තරග වාරයේදී තරග 13ක් තුලදී ලකුණු 233ක් ලබා ගන්න සමත් වී තිබෙනවා. එයට අර්ධ ශතක එකක්ද අන්තර්ගතව තිබෙනවා. රිච්මන්ඩ් පාර්ශ්ව වෙනුවෙන් සෑහෙන විශ්වාසයක් දරපු ක්‍රීඩකෙක් මිනග සස්මිත විශේෂයෙන් 15න් 15 ක්‍රීඩා කරන අවදියේ පටන් 17න් 15 ක්‍රීඩා කරන අවදියේ පටන් නායකත්වයේ පවා ලැබුණු ක්‍රීඩකෙක් මේ මිනග. ගිය වසරේ එක් දින තරගයේ ක්‍රීඩා කරන මිනග ආර්යදාස අපි දුටුවා ඔහු දකුණත් පිට දග පන්දු යන ක්‍රීඩකෙක්. ලැබෙන අවස්ථාවෙන් උපරිම ඵල ප්‍රයෝජන නෙලා ගන්න හැම විටම උත්සාහ කරන ක්‍රීඩකෙක් විදියටයි මිනග අපි හඳුනාගන්නේ. මිනග ආර්යදාස දකුණත් පිටිකරුවා මෙම තරඟ වාරයේදී තරඟ 11ක් ඉනිං 18ක් ලකුණු 267ක් වැඩිම ලකුණු ලෙස ලකුණු 52ක් රැස් කරගෙන තිබෙනවා. හොඳ ප්‍රවේශයක් ගන්නවා අද උදෑසන වරුවේ සිට මහින්ද විද්‍යාලීය පන්දුවන්නන් විසින් විශේෂයෙන් වේග පන්දුවන්නන් යුගලයේ ආරම්භයේදී පාවිච්චි කරා. ඉන් අනතුරුව දඟ පන්දුවන්නන්ගේ පැමිණීම ඉතාමත් හොඳින් ක්‍රියාත්මක වනවා. අද දවසේදී ලබාගත් කල්ලු දෙකම මහින්ද විද්‍යාලයේ පිටදඟ පන්දුවන්නා මානිත රාජපක්ෂ විසින් දවා ගන්න සමත් වෙනවා. හොඳ පැමිණීමක්. මොකද මානිත මේ තරඟයට පැමිණෙන්නේ ගියවර පාසල් ක්‍රිකට් තරඟාවලියේ වැඩිම කඩුල්ලාභියා ලෙසින් මහින්ද පාර්ශවය ඔහු සතුව විශාල බලාපොරොත්තුවක් තබාගෙන සිටියා. පන්දු යැවීමේදී ඔහුගෙන් දායකත්වය ලැබෙයි කියලා. නමුත් ඊයේ දිනේදී මානිතට කිසිදු කඩුල්ලක් දවා ගන්න හැකියාව ලැබුණේ නැහැ. නමුත් අද දවසේදී උදෑසන වරුවේ පළමු පැය අවසන් වීමටත් ප්‍රථමයෙන්
කළු දෙකක් ලබා ගන්න සමත් වෙනවා මනිත රාජපක්ෂ විසින්. අපිට මතකයි රවිදු ඊයේ දිනේදී ඔහු අවස්ථාවන් කීපයක් නිර්මාණය කරා. නමුත් මහින්ද විද්‍යාලයේ පන්දු රකින්න අනේ අවස්ථාවන් හරියට ලබා ගත්තේ නැහැ. අනිවාර්යයෙන්ම ඊයේ දිනේ පුරාවටම මහින්ද විද්‍යාලීය පන්දු රකින්නන්ගෙන් එතරම් සුබවාදී පන්දු රැකීමක් නෙවෙයි දක්න ලැබුණේ. විශේෂයෙන් කළු රකින්නා විසින් උඩ පන්දු දෙකක් ගිලිහනවා. ඒ වගේම දුල්සි දර්ශන විසින් පහසුඩ පන්දුවක් ගිලිහනවා. ඒ වගේම ලබා ගන්න තිබුණු තුවද්දී දෙවියම් අවස්ථාවන් කිහිපයක් මගහැර ගන්නවා. මේවා තමයි ඊයේ දිනේදී මහින්ද විද්‍යාලය විසින් කළ අඩුපාඩු. ඒ අඩුපාඩු වල ප්‍රතිඵලය තමයි අවසානයේදී කළු 4ක් පමණක් ඊයේ දිනේදී දවා ගැනීමෙන් ඉනිම දවස නිමා කරන්න වෙන්නේ. ඉතින් අද දවසට පැමිණෙද්දී ඔවුන් ඩ්‍රෙසින් රූම් එකේදී කතා කරන්නේ නැති ඊයේ දිනේදී වෙච්ච අඩුපාඩු ගැන. අද ඉනිමට පැමිණෙනකොට හදාගත්තේ මොනවද? හදාගත යුත්තේ මොනවාද? මම මේ දේවල් වැඩි දියුණු කළ යුතුයි කියන කාරණාව ඊයේ දිනේදී ඩ්‍රෙසින් රූම් එක තුල දීර්ඝව සාකච්ඡා කරන්නට ඇති. නාදත් සිසිල් පන්පාණෙන් අනතුරුව මානිත රාජපක්ෂ සූදානම් තමන්ගේ 20 වෙනි පන්දු වාරයේ 3 වෙනි පන්දුව යොමු කිරීමට. සූදානම් නව පිතිකරුවා තමා මුණ දෙන ප්‍රථම පන්දුව පිළිගැනීම සඳහා මානිත අද දවසේදී උදෑසන වරුවේ සිට දකුණතින් රවුන්ඩ් විකට් ආකාරයෙන් පන්දුව ඒකට උත්සාහ කරනවා. විශේෂයෙන් අර අපි කතා කරා ඊයේ දිනේදී තර ඇන්ගල් එක ක්‍රියේට් කිරීම සම්බන්ධයෙන්. ඉදිරි පාදයට පැමිණ ඩිෆෙන්ස් කිරීම හරහා අපහසුයෙන් පැමිණි විගස තමන්ගේ අන්තය මාරු කර ගන්න සමත් වෙනවා මිනග සස්මිත විසින්. නැවතත් මානිත ඉදිරි පාදයට පන්දුව මානිත රාජපක්ෂගෙන් නිරන්තරයෙන් දැන් ඔහු උත්සාහ කරනවා පිතිකරුවා ඉදිරි පාදයේ වෙත ගෙන එන්නට. අපි දුටුවා පෙර දැවී යාමත් එලෙස පිතිකරුවා ඉදිරි පාදයට ගෙන ඒමට උත්සාහ කරමින් තමයි කල්ල දවා ගන්න සමත් වන්නේ. දැන් නරෝ ශුද්ධයංග විසිනුත් ඇටැකින් ෆීල් සෙටින් එකට අපිට බලා ගන්න පුළුවන්. මොකද තවත් කඩලු 4ක් පමණයි දවා ගැනීමට තියෙන්නේ. ඉතින් මේ මහින්ද විද්‍යාලයේ තරගයේ ජයග්‍රහණය කිරීමට නම් මෙම කඩලු 4 හැකි ඉක්මනින් දවා ගත යුතුයි. අනිවාර්යයෙන්ම ජයග්‍රහණයක් ගැන සිතනවා නම් මේ සැසියත් සමග තවත් සැසි 5ක් පමණ ඉතුරු තිබෙන්නේ මේ තරගය තුල. ඉතින් මේ ඉනිම තුල මේ සැසිය තුල හැකි ඉක්මනින් මේ ඉනිම අවසන් කරමින් ඊළඟ සැසිවාරයේ ආරම්භය සමගම පිතිකරණයට මහින්ද විද්‍යාලය අපේක්ෂා කරන ඇති පිටියට පිවිසෙන්නට. විශේෂයෙන් අපි කතා කරමින් සිටියේ මේ විද්‍යාල දෙකෙහි පුහුණුකරුවන් පිළිබඳව. විශේෂයෙන් රිච්මන්ඩ් විද්‍යාලයේ මේ වසරේදී ප්‍රධාන පුහුණුකරුවා ලෙසින් කටයුතු කරනවා මහේෂ් සඳරුවන්. එවැගේම සහාය පුහුණුකරුවා ලෙසින් ලහිරු මදුවන්ත, එවැගේම ලහිරු තීක්ෂණ සහ සීදත් ප්‍රියංකර කටයුතු කරනවා. එවැගේම තමයි මහින්ද විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරුවා ලෙසින් අජන්ත කුමාර සහ සහාය පුහුණුකරුවා ලෙසින් සජිත් ලක්මාල් කටයුතු කරනවා. තත් පන්දු වාරයක නිමාව දකින්නේ 100 වෙනි පන්දු වාරයේ 2-3-3-6යි. ලකුණු 233යි කඩලු 6යි ප්‍රථම ඉනිම ක්‍රියාත්මක කරන රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායම. කොටු පවුර අන්තයෙන් පන්දුවේ මේ වෙනසක්. කවිඳු නිම්සර ඊයේ දිනේ නව පන්දුවෙන් විශිෂ්ට ලෙස පන්දුව වූ දකුණත් වේග පන්දුව වන්නා. සූදානම් අද දිනේ ප්‍රථම පන්දු වාරයේ යැවීමට ගාල්ල කොටු පවුර අන්තයෙන්
පිතිකරුවාගේ ඇගාසන්නෙන් පන්දුව ගමන් කරන්නේ. විශේෂයෙන් අපි කතා කරා මේ ඊයේ දිනේදී කවිදු නිම්සරගේ පන්දු පිළිබඳව සෑහෙන හොඳ ධනාත්මක ප්‍රතිචාරයක් ලැබුණා කවිදු නිම්සරට. විශේෂයෙන් ඊයේ දිනේදී රසිත් මාලිංග පබා මේ කවිදු නිම්සරගේ පන්දු යැවීම පිළිබඳව සහ ඔහුගේ අනාගතය පිළිබඳව අදහස් දක්වා තිබෙනවා. පැහැබර අනාගතයක් තිබෙන ක්‍රීඩකෙක්. විශේෂයෙන් මේ මහා තරගය සමග තවත් මහා තරග දෙකක් ක්‍රීඩා කිරීමේ හැකියාව තිබෙනවා කමිටුට. පාසල වෙනුවෙන් අනාගතයේදීත් සෑහෙන දායකත්වයක් ලබා දිය හැකි කියා අපේක්ෂා කරන්න පුළුවන් මේක පන්දු යවන්නේ. තාත් හොඳ පන්දුවක්. තියුණු පන්දුවක්. පිතිකරුවා අපේක්ෂා කළාට වඩා ඉපිලීමක් දක්න ලැබුණා පන්දුව තුළ. ඒ හේතුවෙන් පිතිකරුවා සිතන්න ගන්නවා තමා පසුපාදයට ගොස් ග්ලාන්ස් කරනවාද එහෙම නැත්නම් ඩිෆෙන්ස් කරනවාද යන්න. ඒ අතර වුන් අවසානයේ තීරණයකට ලැබෙනවා නෑ මම ඩිෆෙන්ස් කිරීමකට යනවා කියලා. අපි කවිඳු නිම්සර්ගෙන් දකින විශේෂම දේ තමයි දෝලනයත් එක්ක ඌගේ තිබෙන පේස් එක. ඒ කියන්නේ සදෙව් නෙත් මිනට වඩා වැඩිපුර වේගයක් අපිට කවිඳු නිම්සර්ගෙන් දකින්න පුළුවන්. පායින දෙසින් ඩීප් ෆයින් ලෙග් ක්‍රීඩකෙක් ඒ වගේම ලොන් ලෙග් ක්‍රීඩකෙක් රඳවා තිබෙනවා. ඩ්‍රයිව් කිරීමකටයි අවස්ථාව. ස්ථානගත කිරීම අසාර්ථකයි. පන්දුව නිසි ආකාරව නිර්ණය කරන්නේ නැහැ. පන්දු රකින්න ස්ථානගත කරගති ආකාරය ගැන විමසා බලද්දී ඩීප් ෆයින් ලෙග් කලාපයේ ක්‍රීඩකෙක් ලොන් ලෙග් කලාපයේ ක්‍රීඩකෙක් පමණයි ස්ථානගත කර දෙන්නේ ෆයින්. ඒ වගේම විඩෝන් කලාපයේ ක්‍රීඩකෙක් රඳවා තිබෙනවා. පායින දෙසින් පන්දු රකින්න නම් දෙදෙනෙක් පමණයි ස්ථානගත කර දෙන්නේ. පිටේන දෙසින් ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක්, ගලීහි ක්‍රීඩකෙක්, ඩීප් තර්ඩ් මෑන් හි ක්‍රීඩකෙක්, එස්ට්‍රකව හේ ක්‍රීඩකෙක් සහ මිඩ් ඔෆ් කලාපයේ ක්‍රීඩකෙක් ස්ථානගත කර දෙනවා. වර පියවර කිහිපයක් ඉදිරියට පැන පිත්තේ සම්පූර්ණ මුහුණත පන්දු වෙත යොමු කරමින් හතරේ සීමාව පසු කරන වේ සමගින් තවත් ලකුණු හතරක් එකතු වෙනවා. ඒ ලකුණු හතරත් එකතු වන්නේ ටෙනූෂගේ පිත්තෙනුයි. නැවත නැරඹිය හැකි අලංකාර ප්‍රහාරයක්. හොඳින් පාදයේ ගෙන එනවා පන්දුව දෙසට. හොඳින් නිර්ණය කරනවා පන්දුවේ ගමන් රේඛාව. ඩ්‍රයිව් පහර ප්‍රිය කරනව පහර හරහා ලකුණු හතරක් එකතු කර ගන්නවා ස්ථානගත කිරීමත් සමගින්. මෙන්න නැවතත් පුනරුපන හරහා. පියවර දෙකක් ඉදිරියට පැමිණ තමයි ඔහු ප්‍රහාරය එල්ල කරන්නේ. ඔහු දුටුවා හිඩසක් තිබෙනවා මිඩ් ඔෆ් සහ ස්ට්‍රකවර්ස් කලාපය අතරින්. ඒ හිඩස පාවිච්චි කරමින් ඉතාමත් අලංකාර ලෙස ඩ්‍රයිව් පාර හරහා ලකුණු හතරක් එකතු කර ගන්නවා. දවසේ එල්ලවන 4 වෙනි 3 වෙනි පහරයි. 4 වෙනි 4 පහරයි. අපිට කියන්න පුළුවන් තාක්ෂණයේ පිරිපුන් පහරක් ටෙනෝෂ නිම් සර්විසින්. ඔහු මේ වනේට පන්දු 59කට මුහුණ දී සිටිනවා. එවර උඩ පන්දුව රැක ගන්නවා ගලිහි ක්‍රීඩකයා සිට මෙන්න බලාපොරොත්තු දල්වාගෙන සිට කඩුල්ලත් දවා ගන්න සමත් වෙනවා තමාට එරෙහිව. 4 පහරක් ලබා දීමෙන් අනතුරුව තමන් උත්සාහ කරනවා පසුපස පාදයේ වෙත පිතිකරුව රැගෙන එන්න. සාර්ථකයි ගලී සිට සුපිරි ගණේ උඩ පන්දුවක්. නැවත නැරඹිය හැකි උඩ පන්දුව රැක ගන්නවා සෙහස් ආශිංශ විසින්. කවිදු නිම්සර සාර්ථකයි. කවිදු නිම්සරගේ කැඳවීම සාර්ථකයි. යනු 4 වෙනි කඩුල්ල දැවි යනවා ටෙනෝෂ නිම්සර උපනායකයා. විශිෂ්ට උඩ පන්දුවක්. මෙයයි අප බලාපොරොත්තු විය යුත්තේ මහින්ද විද්‍යාලයෙන් අද දිනේදී. ඉතාමත් ඥානාන්විත පන්දු යැවීමක්. තමාට විරුද්ධ පෙර පන්දුවේදී ඩ්‍රයිව් කිරීම සිදු කරන්නේ තමා ඉදිරි පාදයට පිතිකරුව කැඳවීම අනතුරුව. ඉන් අනතුරුව උත්සාහ කරනවා තමාට විරුද්ධව 4 පහරක් ලැබුණෙන් අනතුරුව පිතිකරුව පසුපස පාදයේ වෙත රැගෙන එන්න. උත්සාහ කළා 4 පහරක් ලබා ගත්තෙන් අනතුරුව ඉන් අනතුරුව පන්දුවේදී බෑක්වර්ඩ් පොයින්ට් සහ තර්ඩ් මෑන් කලාප හතරෙන් පන්දුව තල්ලු කරමින් පසුපස පාදයේ හරහා ඩ්‍රයිව් කිරීමක් කරමින් ලකුණු 4ක් ලබා ගන්න ටෙනෝෂ නමුත් උත්සාහය අසාර්ථකයි. ඒ ජීමක් කරහා ටෙනෝෂගේ නිමත් අවසන් වෙනවා. ඒ සමගින් යනුවද දවසේදී පළමු පැය තුල කඩලු 3ක් දවා ගන්න සමත් වෙනවා මහින්ද විද්‍යාලීය පන්දු යවන්නාන්. නවක පිතිකරු නැතිජ භාෂිත මෙවර තරගාවලියේ තරඟ 13ක් ඉනිම් 16ක් ලකුණු 265ක් ඔහු රැස් කරගෙන තිබෙනවා. ඒට එක් අර්ධ ශතකයක් අන්තර්ගත වී තිබෙනවා. දෙවන වසරේ ක්‍රීඩකයෙකු ලෙසයි නෙතුච භාෂිත මේ වසරේ ආදරවන්තයන්ගේ සරණ නියෝජනය කරන්නේ. විශේෂයෙන් ස්මෝල් වුඩ්වර්ඩ් පලිහ සඳහා වූ සීමිත පන්දුවාර තරගය තුලත් නෙතුජ භාෂිතකෙන් යම් ප්‍රශංසනීය පිතිකරණයක් අපිට දක්න ලැබුණා. පිතිකරණයට හැකියාව තිබෙන වමත් පිතිකරුවෙකු ලෙසින් නෙතුජ භාෂිත හඳුනා ගන්න පුළුවන්. ඇත්තටම චාර මේ අද උදෑසන වරුවේ සිටම යම් හොඳ පිපිදීමක් දක්න ලැබෙනවා මේ පන්දු යවන්නන් තුලින්. විශේෂයෙන් ඊයේ දණියේදී
හොඳ කතා බහක් යන්න ඇති ක්‍රිසින් රූම් එක තුල මහින්ද විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරුවා අචන්ත කුමාර ඒ වගේම සහාය පුහුණුකරුවා සජිත් ලක්මාල් විශේෂයෙන් මේ සහාය පුහුණුකරුවා ගැන කතා කරද්දී මහින්ද විද්‍යාලයේ 2008 දී ආදරවන්තයන්ගේ සරණ ජයග්‍රහණය කරන වසර තුලදී මේ සජිත් ලක්මාල් 11 දෙනා අතර නොසිටියත් ඒ කණ්ඩායමේ සමාජිකයෝ ලෙසින් කටයුතු කළා. ඒ වගේම 2009, 2010 සහ 2011 යන ආදරවන්තයන්ගේ සටන නියෝජනය කළ මහින්ද විද්‍යාලයේ ක්‍රීඩකයෙක් තමයි සජිත් ලක්මාල්. කැඳවනවා ප්‍රථම පන්දුවේ මනජු වාසිතව පසුපස පාදයේ වෙතට. තවත් පන්දු වාරයක නිමාව, මිලාදික පන්දු වාරයක නිමාව 101 වෙන්න යලසින් අවසන් වන්නේ 237යි කල්ලු 7යි ප්‍රථමයෙන් පන්දුවට පහර දෙන රිෂ්මන් විද්‍යාලයේ කණ්ඩායම. නවතත් මානිත රාජපක්ෂ රවින්දු අපි කතා කරමු තරෝෂගේ ප්ලෑන්ස් මේ වෙලාවෙද්දි මොකද අලුත් බැට්ස්මන්ලා දෙන්නේ ක්‍රිකට් එකේ ඉන්නේ හොඳ පන්දුවක් අයිල්ලීමක් කරනවා ඉල්ලීම ප්‍රබලයි නමුත් පිනිසුර නිහඬයි ආසන්න අවස්ථාව මම හිතන්නේ පිත්තේ නොගැටුණු පන්දුවක් ලෙසයි පායින දෙසින් කළු රකින්නාගේ දෑතට පන්දුව ගමන් කරන්නේ යම් දගකැවීමක් දක්න ලැබුණේම පන්දුව තුලදී මානිත රාජපක්ෂ තුල දැන් මේ ක්‍රීඩකයන් දෙදෙනා තුර නව පිතිකරුවන් දෙදෙනෙක් දැන් කඩුල්ලේ රැඳී සිටින්නේ. උන් උත්සාහ කළයි. තවත් පන්දු වාර 5ක් පන්දු වාර 10ක් කඩුල්ලේ රැඳී සිටමින් යම් ස්ථාවරත්වයක් ගොඩ ගන්න යන තත් පුනරුපන ආහා සෑහෙන දග කැවීමක් අන්තර්ගතව තිබෙනවා. සෑහෙන දග කැවීමක් තිබෙන මේ පන්දුව තුල. අපිට සෑහෙන ප්‍රශ්නයක් මේ උදෑසන වරුවේදී මේ තන තීරුව නිරීක්ෂණය කිරීමේදී ආවසන්න අවස්ථාවක් ෂෝට් ලෙග් හිදිනෙත් පැහැසර උත්සාහ කරනවා ඒ උඩ පන්දුවක් ලෙසින් රැකගන්න. මානිත රාජපක්ෂ දැන් විශාල තර්ජනයක් වීගෙන පැමිණෙනවා රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමට. ලෙග් ස්ලිප්පී ක්‍රීඩකෙක් වගේම ෂෝට් ලෙග් ක්‍රීඩකෙක් ස්ලිප්පී ක්‍රීඩකෙක්. පිතිකරුවා ආසන්නේ කළු රකින්නාද සමග පඳු රකින්නන් 4 දෙනෙක් ස්ථානගත කර තිබෙනවා. නව පිතිකරුවන් 2 දෙනෙක් බලමු. මනිත රාජපක්ෂ කුමක් කරාවිද කියලා. පසුපස පාදයේ වෙතට යොමු වන්නේ පාද චලනය. තරම් තිබුණේ නැහැ මේ ප්‍රහාරය තුල. තවත් පස්සට ගිහින් මේ ප්‍රහාරය එල්ල කළ යුතුයි යන්න හැඟීම වගේ. මොකද මැද සිටන් ගැහුවොතින් ඒජ් වීමක් වුවොතින් ෂොට් ලෙග් හෝ ලෙග් ස්ලිපරට උඩ පන්දුවක් ලෙස යන්න පුළුවන්. එවරත් පන්දු උඩ ගුවනේ ඉල්ලීමක් කරනවා ඉල්ලීම ප්‍රබලයි නමුත් පාදයේ දැවටුණා පන්දුවක් ලෙසයි නිසුරා සංඥා කරන්නේ. ආසන්න අවස්ථාවන් රැසක් මානිත රාජපක්ෂ විසින් ක්‍රියාත්මක කරනවා. නැවතත් පුනරූපණය පාදයේ දැවටුණු පාද ඉහළ කොටසේ පන්දුව දැවටෙන්නේ. කඩුල මුවා කිරීමේ වරදට හසු වන්න විදියකුත් නැහැ. පිටින්නට සෑහෙන ඈතින් පන්දුවේ පතිතයක් සිදුවන්නේ. ඊයේ දිනේ අවසන් වෙනට මහින්ද විද්‍යාලයේ දෙසට තිබුණු පීඩනය දැන් අනිවාර්යයෙන්ම රිච්මන්ඩ් විද්‍යාලීය පිතිකරුවන් දෙදෙනා වෙතයි එල්ල වී තිබෙන්නේ. අර ෆිලික් කිරීමකට උත්සාහය වේගය වෙනස් කරන ලද පන්දුවක් මානිත රාජපක්ෂ විසින්. ඊයේ දිනේට වඩා මානිත රාජපක්ෂ විසින් පන්දු සංකලනයක් අපිට බලා ගන්න පුළුවන්. විශාල වේගය වෙනස් කිරීම, ඇන්ගල් එක වෙනස් කිරීම ඊයේ දිනට වඩා අපිට මානිත රාජපක්ෂයෙන් බලා ගන්න පුළුවන් අද දිනේදී. එවරත් ඉල්ලීම ප්‍රබලයි. පිට මේ පන්දු වාරයේ 3 වන ඉල්ලීමයි ලෙසින් මිනිසුරාගෙන් ඉල්ලන්නේ. නමුත් දැවී යමක් නැහැ. තවත් පන්දු වාරයක නිමාව 102 වෙන්නේ. නිමාව නිලකුළු පන්දු වාරයක් ලෙසම පන්දු වාරේ නිමාවන්නේ. ලකුණු 237යි කල්ලු 7යි රිච්මන්ඩ් ලකුණු පූර්වයේ. මේ ඔබ දකින්නේ ඩ්‍රෝන කැමරා හරහා කුරුළු ඇසින් කළු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ දිස්වන ආකාරය. අදත් ගලුකොටු පෞරාන්තයේ සිට
අද දවසේදී ප්‍රතිඵලදායක පන්දු යවන්නා කවුද නිම්සර පෙර පන්දු වාරයේදී කඩොල්ලක් ලබා ගන්න සමත් වුණා. දකුණතින් රවුන්ද විකට ආකාරයෙන් එවරයි ඉල්ලීමක් කරනවා. පිතිකරුවාගේ පිත්ත තුලටයි දෝලනය සිදුවන්නේ. ඇඟ තුලට සිදු වූ දෝලනයක් විශාල දෝලනයක් අන්තර්ගතව තිබුණ එම පන්දුව තුල පිතිකරුවන් යම් ඉල්ලීමක් කරනවා සහ කළු රකින්න අතරම් සෑහීමකටපත් වෙන්නේ නැහැ එම තීරණය සම්බන්ධයෙන්. බලමු පුනරූපණය. පිත්තේ දැවටුණාද යන්න සැකය මතුවෙනවා. පිත්තත් පාදයක් අතරින් පන්දුවේ ගමන් මාර්ගය. පිටිය තුල පන්දු රකින්නන් නම් එතරම් සෑහීමකට පත්වන්නේ නැහැ එම තීරණය සම්බන්ධයෙන්. නමුත් පළමු පෙළ සහ ජාත්‍යන්තර අද්දකීම් විශාල ප්‍රමාණයක් සහිත විනිසුරුන් දෙදෙනෙක් අද දවසේදී මේ ආදරවන්තයන්ගේ සරණට විනිශ්චයකරුවන් ලෙසින් දායකත්වය ලබා දෙන්නේ. රවීන්ද්‍ර විමලසිරි සමගින් රවීන්ද්‍ර කොට්ටච්චි. විනිසුරුන් දෙපළ ආසන්න අවස්ථාවක් පිට පන්දුවාර දෙකක් තුලදී ආසන්න අවස්ථාවන් ගණනාවක් නිර්මාණය වෙන මෙම තරගය තුලදී ඇත්තේ මගේ කළ යුතුයි මේ පන්දු රකින්න මිනිසුන්ගේ තීරණයන් වලට ගරු කරමින් මේ ක්‍රීඩා කරන ආකාරය වෙන නැවතත් ඒ පන්දුව පිටාග්‍රය අසලිනුයි ගමන් කරන්නේ. පිටිය තුල ක්‍රීඩකයන්ට සෑහෙන සක්‍රියව සිටිය යුතු මොහොතක් බවට පත් වී තිබෙනවා. පන්දුවෙන් පන්දුව ඊළඟ පන්දුවේදී අපීල් කරනවද ඊට පස්සේ පන්දුවේදී අපීල් කරනවද යන්න ප්‍රශ්නාර්ථයක්. මේ පන්දු වර කිහිපය තුලදී ආසන්න අවස්ථාවන් ගණනාවක් නිර්මාණය වුණා. ග්ලාන්ස් කිරීම ෆයිනල් එක් කලාපයේ දෙසින් එක ලකුණයි. මෙවන විට මීනගාරයේ දස පන්දු 7කට මුහුණදී 1 ලකුණයි. නැතුජ භාෂිත පන්දු 4කදී 1 ලකුණයි. 121 වන ගලු ආදරවන්තයන්ගේ සරණේ විනිසුරුන් ලෙසින් කටයුතු කළ චාරොබ පවිසු ආකාරයෙන් රවීන්ද්‍ර විමලසිරි විශේෂයෙන් ශ්‍රී ලංකාවේ සිටිනදී පළපුරුදු සහිත ජාත්‍යන්තර විනිසුරුවරේ ICC ජාත්‍යන්තර විනිසුරු මඩුල්ලේ සමාජිකයෙකු වන ඔහු ටෙස්ට් 1 දින සහ 20 යන අංශ තුනේම විනිසුරුවරයෙකු ලෙසින් ජාත්‍යන්තර තරග නියෝජනය කර තිබෙන වගේම රවීන්ද්‍ර කොට්ටච්චි පළමු පෙළ විනිසුරු මඩුල්ලේ දක්ෂ විනිසුරුවරයෙක් ඒ වගේම දේශීය තරඟාවලි වගේම LPL තරඟාවලි වල පවා නිරන්තරයෙන් ඇහෙන්න ලැබෙන නමක් විනිසුරුවරයෙකුගේ භූමිකාව නිරූපණය ප්‍රථම පන්දුව කවිදු නිම්සරගේ ගාලු කොටු පවුරන්තයේ සිට කැමරායසින් ගාලු නගරයේ අලංකාරය නිරූපණය වන ආකාරය ශ්‍රී ලංකාවේ පිහිටා තිබෙන ස්වභාව සෞන්දර්යයත් ගතින් කත් කළ මනරම් ක්‍රීඩාංගණයක් මේ ගාල ජාත්‍යන්තර ක්‍රීඩාංගණය. අපි මතක් කළ යුතුයි මේ ග්‍රෝනා කැමරා ශිල්පීන් පිළිබඳව. රත් පිටිනට සෑහෙන ඇතයි. පිතිකරුවා දැන් හිතන්න ගන්නවා. Taman පිට දමන්න අවශ්‍ය නැහැ මේ අවස්ථාවේදී ආරක්ෂිතව සිටීම තමයි මේ වෙලාවේ කළ යුතු ඥානාන්විතම ක්‍රියාවලිසින්. වාරේ නැවතත් ඊයේ දිනේ පළමු කඩළු දෙක දැවී ගියාට පසු අවස්ථාවක් තමයි අද දිනේත් මේ වන විට මිනගාරයේ දාසා නැතුද වාසිත මුහුණ දී තිබෙන්නේ. ඉතින් ඔවුන්ට පැවරෙන වක්කීම තමයි මම ඉනිම තව දුරටත් තව කොපමණ වේලාවක් අරන් ඉස්සරහට අරන් යනවාද කියන වක්කීම. මං හිතන්නේ ඉතින් මේ වෙලාවට උන්ට ලකුණු වැදගත් නැහැ. කාලය කොපමණ දුරක් ඉස්සරහට අරන් යනවාද කියන එක තමයි උන්ගේ හිසට පැවිරී තිබෙන වක්කීම. ක්ලාස් කිරීම ඩීප් ෆයින් ලෙග් ක්‍රීඩකයාගේ අතට සුරකිය පන්දුව බාර කරන විට 103 වෙනි පන්දු වාරයේ නිමාවයි දකින්නේ රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායම ලකුණු 239යි කඩලු 7යි.
වගේම තමයි මේ අද තරඟය තරඟ කොමසාරිස් ලෙසින් කටයුතු කරනවා ග්‍රැහැම් ලැබ්රොයි ශ්‍රී ලංකාව නියෝජනය කළ දක්ෂ දකුණත් වේග පන්දු ක්‍රීඩකයෙක් සහ පළමු පෙළ පිතිකරුවෙක් ශ්‍රී ලංකාව වෙනුවෙන් ටෙස්ට් තරඟ 9ක් නියෝජනය කළ ක්‍රීඩකයෙක්. ඒ වගේම තමයි ආචාර්ය මෙහි විශේෂත්වයක් තියෙනවා. මේ ග්‍රැහැම් ලැබ්රොයිගේ පියා ඩොනල් ලැබ්රොයි ඔහු ශ්‍රී ලංකාව වෙනුවෙන් ජාතික මට්ටමේ බොක්සිං ක්‍රීඩකයෙක්. ආදරවන්තයන්ට ඔහුගේ නම විශේෂ වන්නේ ඔහුගේම වැඩිමහල් සෙවුරා වෙන්ඩල් ලැබ්රොයි තමයි 120 වන ගාලු ආදරවන්තයන්ගේ සරණේදී තරඟ කොමසාරිස් ලෙසින් කටයුතු කරේ. දැන් ඔහුගේ බාල සෙවුරා 121 වන ගාලු ආදරවන්තයන්ගේ සරණේදී තරඟ කොමසාරිස් ලෙසින් කටයුතු කරනවා. සහෝදරයන් දෙදෙනෙක් ආදරවන්තයන් සරණ දෙක තුලදී තරඟ කොමසාරිස් ලෙසින් කටයුතු කරනවා. අපිට මේ පිටියේ විනිසුරු රවීන්ද්‍ර කොට්ටච්චි මහතා ගැනත් කතා කරොත් මේ කොට්ටච්චි පවුලේ සහෝදරයන් 4 දෙනෙක් ඉන්නවා. ඒ සහෝදරයන් 4 දෙනාම විනිසුරුවරු. නාතත් ගෝනට මුසු කරන ලද පන්දුව මිඩ්ලෑන්ඩ් ලෙන්ත් පන්දුව පතිත කිරීමට උත්සාහ කරන්නේ මනිත රාජපක්ෂ. ඔහුගේ සැලසුම පැහැදිලි. ලෙග් ස්ලිප් සහ ෂෝට් ලෙග් කී පන්දු රකින්න නිස්ථානගත කරමින් මිඩ්ලෑන්ඩ් ලෙන්ත් පන්දුව පතිත කිරීම හරහා උඩ පන්දුවක් ලබා ගැනීම ඔහුගේ උත්සාහය. එම ස්ථානයේ පන්දුව පතිත කරනවා නම් කළු මුවා කිරීමේ වරදට හසු කරන අවකාශය නැහැ. එවර දුල්ලට කළු රැකීමක් කළු රකින්නාගෙන් රන්දුල මාබරගෙනගෙන් යතර වාරයේදී පිතිකරුවන් ලකුණු 2යි. ඉතාමත් පහසුවෙන් ලකුණු 2ක් කරා පැතිමෝර කරනවා. 22 ලකුණු 2ක්. මෙවැනි ලකුණු ලබා නොදිය යුතුයි. මොකද මේ වෙලාවේදී රිච්මන්ඩ් පාර්ශවයේ වෙතට පීඩනය නතු වෙලා තිබෙන අවස්ථාවක්. මේ වෙලාවේදී රිච්මන්ඩ් පිතිකරුවනුත් උත්සාහ කරන්නේ ඒ අර පිරිමැස්වෙන් යුතු ඒ පීඩනය කළමනාකරණය කරගැනීමෙන් ලකුණු ලබා ගන්නට. ඉතින් ඔවුන්ට ලකුණු නොලැබෙන වෙලාවක කළු රකින්නා ලෙස මෙවැනි පන්දු අතහැරමින් ඔහුට ලකුණු ලබා දීම සෑහෙන දුර්වලතාවයක් රිච්මන්ඩ් විද්‍යාලය පාර්ශවය අතින් බලන කල. හොඳ පන්දුවක් රවින්දු. අපි ෆුට් මාක්ස් ගැන කතා කරොත් මාන්ත රාජපක්ෂ ඔහුගේ ප්ලෑන් එක හරියට කරනවා. මොකද ගාලු කොටපවුරන්තේ ඊයේ දිනේදී වේග පන්දු යවන්න පන්දුවර 32ක් ක්‍රියාත්මක කළා තියෙනවා. ඉතින් ඒ පන්දුවර 32ට අනිවාර්යයෙන්ම ෆුට් මාක්ස් 2ක් 3ක් හෝ තිබිය යුතුයි මේ තනතිරුව තුල. ඉතින් මාන්ත රාජපක්ෂ ගාලු නගරාන්තෙන් පන්දු යැවීමේදී ෆුට් මාක්ස් ඔක්කොම අහු වෙනවා. එවරත් දුරර කළු රැකීමක් රන්දුල මාමගේ නමුත් ලෙග් ස්ලිප් සිට කවිෂ ගිත්මාල් එම පන්දුව නතර කරගන්න සමත් වෙනවා. නමුත් එයත් ගිලිහුණා නම් තවත් ලකුණු කිහිපයක් එකතු වෙන්න තිබුණා බයිස් ලෙසින් රිච්මන්ඩ් විද්‍යාලයට. වර පසුපස පාදයේ වෙතට ගොස් පන්දුව පිළිගන්නේ බයිස් ලකුණු 2 හැරෙන්නට. මේ පන්දු වාරයේදී පිතිකරුවන්ගේ පිත්තෙන් වාර්තාව ලකුණක් නැහැ. තවත් පන්දු වාරයක නිමාව 104 වෙන්නේ නිමාව. ලකුණු 241යි කළු 7යි ප්‍රථම නිමදියත් කරන රිච්මන්ඩ් විද්‍යාලය කණ්ඩායම. ඒ දිනේ සිටම යම් උපායක් ක්‍රියාත්මක වුණා මහින්ද විද්‍යාලීය පන්දු යවන්න විසින් විශේෂයෙන් ගාලු කොටුපවුරන්තයේ සිට තමයි නිරන්තරයෙන්ම වේග පන්දු යවන්න භාවිතා කළ ඊයේ දිනේදී සදෙව් භාවිතා කරා ගෙසඳු බිසස් පන්දු යවුවේ ගාලු කොටුපවුරන්තයේ සිට ඒ වගේම කවිදු නිම්සර කොටුපවුරන්තයේ සිට පන්දු යවුවේ ඒ වේග පන්දු යවන්න මෙම අන්තයෙන් පන්දු යොමු කිරීම හරහා ඔබ අර කලින් සඳහන් කළා වගේ ඒ අන්තයේ ෆුට් මාක් නිර්මාණය වුණා. ඉන් අනතුරුව ගාලු නගරාන්තයේ සිට දඟ පන්දු යවන්නන් කැඳවමින් ඒ ෆුට් මාක් වලට පන්දු යවමින් දඟ කැවීමක් වොන් බලාපොරොත්තු වෙනවා. හොඳ සැලසුමක්. සාමාන්‍යයෙන් ජාත්‍යන්තර පිටිය තුල නිරන්තරයෙන් ටෙස්ට් ක්‍රීඩාව තුල මේ සැලසුම දක්න ලැබෙනවා. ගාලු කොටුපවුරේ සිට ප්‍රේක්ෂකයන් තරඟ නරඹන ආකාරය පර ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. ගෙසදු බිසස් කව පොයින්ටි සිටි ක්‍රීඩකයා සුරකිව හා ඉක්මනට පන්දුව රන්දුල ආභරණ වෙත බාර කරනවා. අවසරයක් නැහැ ලකුණක් සදා ප්‍රතිමාරු කර ගැනීමට පිතිකරුවන් යුගලයට. විශේෂයෙන් අර කලින් දවසුනත් එක්ක කතා කරච්ච චාරය
ගාල ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී ජාත්‍යන්තර මට්ටමේ තරගයක් පැවැත්වෙනකොට පවා ප්‍රවේශ පත්‍රයක් ගන්න නැතුව ගාලු කොටුපවුර සිට තරග නරඹන්න පුළුවන්. මම හිතන්නේ වෙනත් කිසිදු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයක අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඉතාමත් රමණීය දර්ශනයක් දිස්සනවා ගාලු කොටුපවුරේ සිට. මාත් පෞද්ගලිකව ඒ ගාලු කොටුපවුරේ සිට තරග නරඹන්න පොඩි කාලේ ඉඳන්ම පොඩි ආසාවක් තිබුණා. මොකද එතනට දිස්සන තරගය එන වෙනම අත්දැකීමක්. ඒ අත්දැකීම වෙන කිසිදු ක්‍රීඩාංගණයක ලබා ගන්න බෑ. අනිවාර්යයෙන්ම. ලෝකේ පුරාම තියෙන කිසිදු ක්‍රීඩාංගණයක අත්දැකීම ලබා ගන්න බෑ රවිදු. ප්‍රවේශ පත්‍රයක් ලබා නොගෙන තරගයක් නරඹිය හැකි ක්‍රීඩාංගණයක්. සුන්දර දසුණක් සමගින්. එක් අතකින් දක්ෂිණ මුහුදු තීරය, අනෙක් අතින් සුන්දර ගාලු ක්‍රීඩාංගණය. අපි දකින ඉංගලන්ත තරග සංචාරයක් තිබෙන වෙලාවක බාමියාමියක හැමතිස්සෙම ඉන්නේ ගාලු කොටුපවුරට. වැඩිපුර පිරිසක්. එවර පියවර කිහිපයක් ඉදිරියට පැමිණෙව ඉල්ලීමක් කරනවා. ඉල්ලීම ප්‍රබලයි. නමුත් මිනිසුන් රටාවමත් නිහඬයි. උත්සාහ කළා නිතුජ බාස්තකින් අර මෙතෙක් වෙලා ඔහු පවත්වාගෙන ආ සංයමය ඒ පන්දුව තුල ගිලිහුණු ආකාරයක් දක්න ලැබුණේ ඔහු මෙතෙක් වෙලා උත්සාහ කළේ කඩුල්ල ආරක්ෂා කරමින් ඩිෆෙන්ස් පහර හෝ එහෙම නැත්නම් ලීව් කරමින් කඩුල්ල තුල රැඳී සිටින. නමුත් ඒ එතෙක් වෙලා ආරක්ෂා කරමින් සිටි සංයමය ඒ පන්දුව තුල ගිලිහුණු ආකාරයක් දක්න ලැබුණේ. හරිද? මම හිතන්නේ ඔහු දුටුවා මිඩ් විකට් කලාපයේ විශාල හිඩසක්. මොකද ඩීප්ස් වැලි ගිහී රැඳී සිටින ක්‍රීඩකයෙක් මිඩෝනි රැඳී සිටින ක්‍රීඩකයෙක් මිඩ් විකට් කලාපයේ කිසිදු ක්‍රීඩකයෙක් රැඳී නැහැ. පන්දුව දෝලනය වන්නේ ඇතුළට ඔහු තීරණය කළා විය හැකි ඩීප් මිඩ් විකට් කලාපය හරහා ලකුණු 4ක් ලබා ගැනීමට. පුෂ්කරේම කර අපි කතා කරපු කාරණාව ඩිෆෙන්ස් පහර හાર્ඩ් හෑන්ඩ් ගන්න. ලකුණක් කරා පහසුවෙන් ප්‍රතිමාරු කරගන්න පුළුවන් මේ ප්‍රහාරය. නමුත් යම් අවදානමක් තිබෙනවා. ඒ යටාත ශක්තිමත් විදියට පන්දුර ගෙනීම තුළ ඒ ජීමට අවකාශය වැඩි. රවින්ද්‍ර ඇත්තටම කතා කරලා ඊයේ දිනේට වඩා මහින්ද විද්‍යාලීය පන්දු රැකීම ඉතාමත් ප්‍රශංසනීයයි. අපි දකිනවා ලේසියෙන් වුන් ලකුණක් දෙන්නේ නැහැ. මොකද උඩ පන්දු දෙකක් ග්‍රවුන්ඩ් ෆීල්ඩින් ඇත්තටම තාමත් අනිවාර්යයෙන්ම විශිෂ්ට ගණයක තිබෙනවා. අපි උඩ පන්දු රැක ගැනීම කතා කරද්දී පිටිය පන්දු රැක ගැනීම කතා කර යුතුයි. හොඳ පන්දුවක් හොඳ දෝලනයක් කවිඳු නිම්සර විසින්. මෙම පන්දුව පන්දු 24ක් පැරණි. නමුත් කවිඳු නිම්සර තාමත් ඒ දෝලනය කරනවා. පන්දු 24ක්. මේ තමයි ලසිත් මාලිංග පැවසුවේ අනාගතයේදී ශ්‍රී ලංකා බැජ් එක මොහුගේ පපුවේ දකින්න ලැබේවි කියලා. අනිවාර්යයෙන්ම ජාත්‍යන්තර තලයේ ජයගත් පන්දියවන්නෙක් ඌට සාමාන්‍යයෙන් පෙනෙනවා ක්‍රීඩකයේ අනාගතය. මේ අනාගතය ඔහු ප්‍රකාශ කරනවා. ඉතින් මෙතෙන් සිට කවිඳුට සෑහෙන වගකීමක් තිබෙනවා. ඔහු කැරෙහි තබන බලාපොරොත්තුවට සාධාරණයක් ඉෂ්ට කරන්නට. 105 වෙනි නිමාව 241යි කඩලු 7යි රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායම. නැවතත් නව පන්දු වාරය දියත් කිරීම සඳහා මානිත රාජපක්ෂ කැඳවා තිබෙන්නේ. ඔහු මෙම අන්තිම ක්‍රියාත්මක කරන 9 වෙනි පන්දු වාරය අද දිනේ. උත්සාහ කරනවා ප්‍රහාරයකට යාම සඳහා. නමුත් නිවරදිව
පන්දුව ග්‍රහණය කර ගැනීම සිදු කරන්නේ නැහැ. විශේෂයෙන් මේ නැවත පැමිණීම් ගැන කතා කරා. ඊයේ දිනේදී අපි දුටුවා රිච්මන්ඩ් විද්‍යාලයේ කළු දෙකක් ලකුණු 11කට දැවී ගියා. එතෙන් සිට ලකුණු 170ක සමබරතාවයක් නිර්මාණය කිරීමට අමීෂ සහ රනිදු රන්විනු සමත් වුණා. ඒ වගේම තමයි මේ අද නැවත පැමිණීම මහින්ද විද්‍යාලයේ පන්දු යවන්න. ඒ වර C5කටයි උත්සාහය උඩ පන්දුවක් ලෙස පන්දුව ඇදී යන්නේ වරක් පතිතුණු පන්දුව. ස්කාලේ කීප් පන්දු රකින්න විසින් කළු රකින්න වෙත බාර කරනවා. අසන අවස්ථාවක්. නිවාරයම මේ තමයි වැදගත් වන්නේ මහින්ද විද්‍යාලයේ කණ්ඩායමට. මොවුන් පාරවල් වෙත යෑමෙන් තමයි කඩුල්ලක් ලබා ගැනීමේ අවස්ථාවක් උදාවන්නේ. කෙසදු බිසස් ස්කාලේ ගියදී සිට ක්‍රීඩකයා. මම හිතන්නේ මේ තමයි මානිත රාජපක්ෂ පන්දුවර කීපයක් තිස්සේ බලා සිටි අවස්ථාව ලෙෆ්ට් හෑන්ඩ් කෙනෙක්ට තමන්ගේ පිට දක පන්දුව යැවීම. අනිවාර්යයෙන්ම නෙතුච බාසිතට පළමු වරට තමයි මේ මානිතව හමුවන්නේ. මොකද පෙර පන්දු වාර 3ම නිලකුළු පන්දු විසින් මානිත විසින් ගියත් කරන්නේ. ඒ නිසාවෙන්ම නිරන්තරයෙන් විනකට පන්දු වීමට සිදු වුණා මානිත රාජපක්ෂට. අපි කතා කරමින් සිටියේ මේ නැවත පැමිණීම පිළිබඳව. විශේෂයෙන් අද උදෑසන වරුවේදී පළමු පැයතුරදී කළු 3ක් දවා ගන්න සමත් වුණා මහින්ද විද්‍යාලයේ පන්දු යවන්නන්. මේ සඳහා ක්‍රීඩකයන්ට හොඳ මානසික ශක්තියක් තිබිය යුතුයි. නැවත පැමිණීම සඳහා විශේෂයෙන් දැන් අර ක්‍රිකට් ක්‍රීඩාවෙත් අර කායික යෝග්‍යතාවයට සාපේක්ෂවම ක්‍රීඩකයන්ගේ මානසික යෝග්‍යතාවය පිළිබඳව දැන් මේ මොඩර්න් ක්‍රිකට් එක ඇතුලේ සෑහෙන සිතන්න පටන් අරන් තිබෙනවා. ඒ සම්බන්ධයෙන් ක්‍රියා කරන්න පටන් අරන් තිබෙනවා. ඒ පිළිබඳව තවදුරටත් කතා කරද්දී දැන් පාසල් ක්‍රිකට් කණ්ඩායම් පවා මේ මනෝවිද්‍යා උපදේශකවරු කණ්ඩායමට සම්බන්ධ කරන වෑයම් කරන කාලයක්. ඉතින් මේ වගේ කාලයක මහින්ද විද්‍යාලයේ 2012 ආශිෂ්ඨ කණ්ඩායම M12 මහින්දියන්ස්ලා එකතුව හසින්ත හේවාවසම් මහතා මනෝවිද්‍යා වෛද්‍යවරයෙක් වන හසින්ත හේවාවසම් මහතා මහින්ද විද්‍යාලයේ මනෝවිද්‍යා උපදේශක ලෙසින් මේ කණ්ඩායමට සම්බන්ධ කර තිබෙනවා. විශේෂයෙන් දවස් 3ම සහ ඊට පෙරත් මහින්ද විද්‍යාලයේ මෙන්ටර් ලෙසින් හසින්ත හේවාවසම් මහතා කටයුතු කළ විශේෂයෙන්දී අපි සඳහන් කළ යුතුයි. මහින්ද විද්‍යාලයේ M12 කණ්ඩායමේ සභාපති කීර්ලු සෙපරමාදු මහතා, ඒ වගේම පද්මිල කාර්යවසම් මහතා එයාගේ ප්‍රයත්නයක් ලෙසින් මොහුව කණ්ඩායමට සම්බන්ධ කරන්න හැකියාව ලැබුණා. වර පොයින්ට් සෑ නැතයි. ඒ ආදිශිෂ්‍ය සංගමය විසින් සහ මහින්ද ආදිශිෂ්‍යයන් විසින් ලබා දෙන සහයෝගය අපි මතක් කරන්න ඕන. සෑම දෙයක් තුළදීම මහින්දය තුළ වෙන සෑම වැඩක් තුළදීම මේ ආදිශිෂ්‍ය සංගමයේ සහයෝගය මහින්දයන්ට ලැබෙනවා. එය රිච්මන්ඩ් පාර්ශ්වයේත් ඒ විදිහම තමයි. රිච්මන්ඩ් විද්‍යාලයේත් ආදිශිෂ්‍ය සංගමය සෑහෙන දායකත්වයක් සෑම වසරකදීම පාසල තුළ සංවිධානය වන සියලුම නන් අයුරීම කර්තව්‍යයන් සඳහා ඔවුන්ගේ දායකත්වය ලැබෙනවා. තමන් ඉගෙනගත් පාසලට, තමන්ට වෘත්තීය ජීවිතයේ සාර්ථක වීමට පදනම ලබා දුන් පාසලට නැවත කළගුණ සැලකීම මේ ආදි ශිෂ්‍යයන්ගෙන් අපි ප්‍රශංසනීය ලෙස අගිය යුතුයි. නැත්නම් කාලු කොටු පවුර මේ අපට දිස්වන්නේ පන්දුවාරය ආරම්භය කවිදු නිම්සර මේ දක්වා පන්දුවාර 16ක් ක්‍රියාත්මක කළ ලකුණු 31ක් පමණයි ලබා දී තිබෙන්නේ මානිත. මේ දකින්නේ මහින්ද විද්‍යාලීය තොරණ අට්ටාලය ඒ තොරණ මහින්ද විද්‍යාලීය සෑහෙන ශිෂ්‍යයන් ප්‍රමාණයක් මේ වන විට තරඟ නැරඹීම සඳහා පැමිණ තිබෙනවා. තමන්ගේ නිල ඇඳුම ඇඳගෙන ඒ වගේම රිච්මන්ඩ් විද්‍යාලයේ ටෙන්ට් එක දිහා බැලුවෙන් පස්සේ ඊ දිනයට සාපේක්ෂව සෑහෙන පිරිසක් තරඟය නැරඹීමට වෙන තිබෙනවා. අද සවස් යාමයේ වන විට මේ තත්ත්වය ඊට වඩා වෙනස් වෙන්න පුළුවන්. මොකද ආදි ශිෂ්‍යයන්ගේ පැමිණීම බලාපොරොත්තු වෙනවා තරඟ නැරඹීම සඳහා. හදරවන්තගේ සටන යන්න හැමදාම මේ වගේම සෑහෙන්න ප්‍රේක්ෂක ප්‍රතිචාරයක් සමග යන මහා තරඟයක්.
එවර පන්දුව යොමු කරන්නේ නැහැ. නවිදු අද දිනේ ක්‍රියාත්මක වන්නේ මේ 19 වෙනි පන්දු වාරය. තාමත් රිච්මන්ඩ් විද්‍යාලය රැස් කරගෙන තිබෙන ලකුණු 39ක් පමණයි කඩලු 3ක් දැවි. කම්බැක් එක ඇත්තටම වැදගත් මහින්ද විද්‍යාලයට මේ තරගයේ ජයග්‍රහණය කිරීමට. මේ ක්‍රීඩකයන් දෙදෙනාගෙන් කඩුල්ලක් ලබා ගැනීම තීරණාත්මක වේ. මොකද මේ පිතිකරුවන් දෙපළටම යම් පිතිකරන හැකියාවක් තිබෙන ක්‍රීඩකයන් දෙදෙනෙක්. මේ නෙතුජ සහ මිනක දෙදෙනාටම පසුගිය පාසල් ක්‍රිකට් තරඟාවලිය තුළ අර්ධශතක තිබෙන ක්‍රීඩකයෙක්. යම් ස්ථාවරත්වයක් ගොඩනගා ගැනීමට ප්‍රථමයෙන් මේ දෙදෙනාගේ කඩුල්ලක් ලබා ගැනීම අතිශය තීරණාත්මක වේවි. වර ඉදිරි පාදයේ වෙතට යමු වන්නේ. පිත්තේ වැදුනාද යන්න ප්‍රශ්නාර්ථයක්. දැන් අර ක්‍රිකට් ක්‍රීඩාවේ තරගකාරීත්වය වැඩි නිසාම වගේ අවස්ථා සිදු වෙනවා. දැන් අර ඔබ දකින්න ඇති චාර්ය මේ පසුගිය දවසක බංගලාදේශ නායකයා මේ දියසාන් මිරාස් විසින් සල්මන් අලි අගාව දවා ගන්න සිදු කළ ඒ දේ දැන් අර ක්‍රිකට් ක්‍රීඩාව තුළ සාමාන්‍යකරණය වෙලා තිබෙනවා. විශේෂයෙන් අර අපි සාමාන්‍යයෙන් ක්‍රිකට් ඇතුලේ මන් කාඩ් කියන එක හඳුනාගත්තේ මහත්වරුන්ගේ ක්‍රීඩාවට සිදු කරන බාධකයක්, අභියෝගයක් විදියට. ඔබ දන්නවා චාර්ය ගිය වසරේදී පමණක් පළමු පෙළ ජාත්‍යන්තර මේ හැම දෙයක්ම එකතු කරන් පස්සේ මන් කාඩ් අවස්ථාවන් 42ක නිර්මාණය වෙලා තිබෙනවා. ඒක සාමාන්‍යකරණය බවට පත් වෙලා. අනිවාර්යයෙන් මගේ නම් පෞද්ගලික අදහස ක්‍රීඩකයෙක් දවා ගන්න ඕනෑම දෙයක්. ඉතින් නීත්‍යානුකූලව ක්‍රීඩා නිරත වෙනවා නම් එයත් දැවීමේ එක උපක්‍රමයක් විතරයි. අනිවාර්යයෙන්ම තරගයක නීති රීති හඳුන්වා දී තිබෙන්නේ ඒවට අනුව කටයුතු කිරීම. අනිවාර්යයෙන්ම. එයින් පිටට ගොස් ක්‍රීඩා කරද්දී එම අවස්ථාවන් ලබා ගැනීම අනිවාර්යයෙන්ම පන්දු යවන්නන්ගේ එක අවස්ථාව මේ කඩුලා දවා ගැනීමේ අවස්ථාව. වන් කාඩ් ගැන කතා කරද්දී නන් ස්ට්‍රයිකර් පිතිකරුවා පන්දු යොමු කිරීමට පෙර පියවරක් දෙකක් ඉදිරියට යනවා නම් ඒ උන්ගේ ලකුණු ලබා ගැනීමට කරන මාර තල්ලුවක්. ඉතින් ඒ ප්‍රතිඵලය බවට පත්වන්නේ පන්දු රකින්න කණ්ඩායමට යවාසිය බවට පත්වන්නේ. ඒවර උඩ පන්දුවක් දැන ප්‍රශ්නාර්ථයක්. හොඳ පන්දුවක් කවිඳු නිම්සර විශාල තර්ජනයක් වී තිබෙනවා. සෑහෙන ඉපිලීමක් දක්න ලැබුණේ පන්දුව තුල පිතිකරුවා අපේක්ෂා කළාට වඩා. ප්‍රශ්නාර්ථය තවමත් කවිඳුට සමත් වී නැහැ. පිත්තේ පිටත ධාරය සොයා ගැනීමට. යම් ඒජීමක් සිදු වූතින් එම ඒජීම රැක ගැනීම සඳහා ස්ලිප් ක්‍රීඩකයන් 3ක් සහ ගලි ක්‍රීඩකයෙක් ඇදී සිටිනවා. ලෙහෙසි නැහැ මේ පන්දුව. මේ දකින්නේ ලිහිණිගල මහින්ද විද්‍යාලයේ ජදිය සහ රිච්මන්ඩ් විද්‍යාලයේ ජජය පේන ආකාරය. තාත් හොඳ පන්දුවක්. විශිෂ්ටයි කවිඳු නිම්සර. යනෝනිමාව දකින්නේ 107 වෙනි පන්දු වාරය. මේ දකින්නේ ලිහිණිගල ජජය දෙක දිස්වන ආකාරය. විශේෂයෙන් මේ රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයන්ගේ සංග්‍රාමයට සමගාමීව විශේෂ සංස්කෘතිකාංගයක් තමයි මේ මුහුදේ ගිහිල්ලා ලිහිණිගල දජය දැමීම. විශේෂයෙන් එහිදීත් පාසල් දෙකේම පිහිනුම් කණ්ඩායම් මේ සඳහා දායකත්වය ලබා දෙනවා. අලංකාර දෙසින් ඉන්දියන් සාගරය දෙසින් මේ දජයන් දිත්වය ලෙල දෙන ආකාරය. දක්ෂිණ ලංකාවේ ප්‍රධානම බාලක පාසල් දිත්වය ලෙසින් එහි දජයන් ද්විත්වය අලංකාර රූප රාමුවක්. ඒ අතර වාරේ විස්තර විචාරයේ මාරුවක්. ඉංග්‍රීසි විස්තර විචාරයට මින් අනතුරු අවස්ථාව. Mahinda Rajapaksha back into the attack. 7 wickets now down. 3 more wickets needed for the Mahinda College to get rid of to send off the Richmondites batters. Richmondites 242 on the board, facing 107 overs. The things are getting tense out here. We saw words getting exchanged, actions getting exchanged. Just 3 more wickets needed for Mahindians to end the Richmondites inning. And Mahinda Rajapaksha, he's been brilliant today. We were right on that delivery. We saw many chances in those previous overs, how the Mahindians appealed very hard on those. But the umpire remained very silent. It seems like they were clear chances, but still
No wicket on those. It's already 7 down for Richmond Dites, 242 on the board, with 107.2 overs been bowled. It was India this time, hits it hard, found the gap, it will run away for 4, it does run away for 4. For the first boundary for Netuja as well, he moves on to 5 now. They took some time, they took some long time in the middle. Netu just facing 17 deliveries. Minaga facing 24 deliveries. Here's the replay of that boundary. Mahinda trying to give it a bit more flight. Bowling too full. And Netuja just seeing it is in his arc. The previous one went for the boundary. It was in the air for a while, so the batter Netuja had more time to think and hits it, select the gap and hits it hard for the boundary line, towards the boundary line. One more delivery left in this over to go. That's the Indian Ocean. Oh, sorry, that's the end of the 108. Richmond Dites 246 for 7. Well, 20 minutes left before the lunch. Richmond Dites will try their best to bat out this 20 or so minutes. Mahindians, they need to find a way to break these 3 batsmen. And Mahindians must do it. They have to find chances and they have to get that breakthrough. Because we saw yesterday how the Richmond Dites become very dangerous after that lunch break. So now they can't let that happen again. Mahindians have to do their best to take these 3 wickets. It's just 3 wickets. That's what they have to do. Mahinda Nimsar again brought back into the action. He was bowling really well since he started today, building pressure among the batters. Again, wonderful line, wonderful length. That's the right channel. But he needs to make sure the 2 batsmen play at those deliveries. He needs to be a bit more into the batsman, because what we saw this yesterday and today as well, these Richmond Dites, they won't go for shots. They are not here to score runs. They are trying to defense is out. They are just trying to make sure they are out there for a good amount of time. That's their plan. Yes, you are right, Hiruja. Mahindians can't bowl now anything other than outside the wicket. So they have to target the wicket, take those chances. Oh, there's a mix-up. Is there a run-out chance? Oh, no. He gets back in time. Minaga gets back just in time. He was halfway down the track. A good throw from the field as well. Lucky. This is what we're talking about. They're trying to defend the ball and get the singles. And this time they tried to get a single, but that was a risky move. It's sure it is almost going to be in the 8th wicket for Richmond Dites. Mahinda Nimsar is now building pressure back again on the Richmond Dites. Minaga doesn't look comfortable facing Kavindu. Oh, there's the short run. Very well directed. Minaga ducks that one out. Three more deliveries left in this over. Can Mahindian strike once more? And here's the view of this beautiful city, the goal and the railway station. Again, once more, trying to find him a bit of a swing.
It's been a really good day and also a really good atmosphere here in goal. A delightful one for both sides. But still, it's Mahindians who have to do their job now. Taking those 3 wickets before the lunch break and coming back stronger with the bat in hand. Well, you are around goal. We encourage you to come out here to the Lovers Quarrel to enjoy some cricket, good times, good food and everything. Well, again, Minaga trying to play at that one, but wasn't in control. On bounce and straight to the fielder. Minaga is really struggling up against Kavindu. He's trying his everything to get some bat on it, but that won't work for the Richmond Knights. It was not on the right in the middle of the face. It's a thick inside edge, straight to the fielder. And here comes the last delivery of this over, 119. Back of the length, wonderfully done. That's the end of the 109th. Richmond dies 246 for loss of 7. විද්‍යාව ඩෙනිස් ෂෙට්ටිආරච්චි සත්‍යාගාල්ල විද්‍යා විෂය ගාලුපුර විශ්වාසය ඩෙනිස් ෂෙට්ටිආරච්චි විමසීම් 077 788 962. Bahasara having a few words with the bowler. Bahasara is at this. Bahasara is the man at short leg. Little bit of change in the field as well. Expecting the batter to go for that front foot defense. Expecting an edge and straight to the short leg fielder. Yeah, they are going for a gully as well. And also a leg slip this time, hits it hard. One bounce straight to the fielder, single taken. That was up in the air for a while, but just bounces before the fielder. A good field setting from Mahindians as well. A no ball has been called by the umpire as well. Oh, that will not be a good sign for the Mahinda camp. 2 runs on that no ball delivery. And they are 1 run short away for the 250 marks, Richmond Knights. Now the Mahindians will be thinking 3 more deliveries. 3 deliveries will get them the job done. The Richmond Knights will be thinking lunch. We gotta play it with the chant. They gotta hold the fort. Richmond Knights. Bit more flight, bit more turn. He has found a bit of turn, bit of a rough patch maybe. And also, I don't think Richmond Knights will go for very long shots at this stage of the game because it's almost lunch and they have already lost 7 wickets. So I don't think they will try something new. But instead, they will try to defense it and keep it simple and keep them bait. They have more time on the pitch as well. 2 more deliveries left in this over. Silly point and a slip is the field.
This time a bit more flight, a bit of bounce. Nethuja just cuts that one away for a dot delivery. A solid defense from Nethuja. One more delivery left in this over. No, it's not. That will be count as the end of the first morning session. Oh, sorry, it will be just a little bit of break. They still have time for the lunch. With 110 overs being done, Richmond Diets are now on 149 for 7. Yeah, the two Richmond Diets have been ran into the field to say them, give a few words to the batsman. 10 minutes to go for the lunch. Hold it, doesn't go for loose strokes, doesn't play big shots, just keep things together, that's the word. පසු පෙළ බුද්ධිමතුන්ටත් සෙට් ඉදිරි පෙළ රිසල්ට් ගන්නත් සෙට් කඩ පිලටත් සෙට්. Solid defense from Minaga. Just punches his back to the fielder. A dot delivery start of the 19th of Mahinda. 18 overs he has bowled. 2 wickets for just 31 runs. Minaga was there for a while with 32 deliveries that he faced for just 4 runs. Oh, big appeal. The umpire remains silent again. Well, Pawan, the both days umpires has been pretty quiet. There were some good appeals. Both days we saw some rippers going through and LBW shouts, but the whole 2 days umpires has been silent. Yes, it is. There were many appeals from behind the stump and also from all the other fielders, also from the bowler, but the umpire had other things in his mind. It's not lifting that finger up in favor of Mahindians. That was looked like a close chance as well. Solid defense this time from Minaga. These bowlers are really trying hard, trying to find a way into this into this partnership. It's not really about the runs these two have produced. It's the time they have spent. They have spent a lot of time making sure they are taking time off this Mahindians batting lineup, because if they decline or when they get all out, will it be enough time for the Mahindians to go out and bash some good runs? If they want some runs, Mahindians will have to approach this. Oh, this one, he has been pulled. It's up in the air. Oh no, just bounces before the field and it has gone down to the boundary at top edge. They are missing out on this. That was a bit of a chance. They can't let those miss. At least he had to try his best to stop it from going for a boundary. It was in the air for a while. Enough chance to go reach the ball as well. And here's the replay of that. A really good delivery from Kavindu Nimsara. A very good bouncer. Not enough control from the batter. Went straight up. That was a half a chance once more. අඩබලටත් සෙට් මල් වවන්නත් සෙට් මල් කඩන්නත් සෙට් කෙල්. That was some luck for the Minaga.
And with that boundary, 250 runs comes up for Richmond Dites. They now won 253 for 7. Well, they are still sticking to that four-slip attacking mindset. Mahindians really trying their heart out. A good bouncer once more, good shot delivery, very well detected. Well, that's the end of the 111th over. Richmond Dites 253 for loss of 7. Let's sit. Balu sit. Speed, budget, usage, lifestyle, ඔක්කොම set. SLT Mobitel Home 4G. හැම අපේම set. Fastest, most stable, unstoppable. SLT Mobitel Fiber, now with unlimited packages, starting at just 5,900 rupees per month. Enjoy blazing speeds from 100 Mbps to 1,000. Once again, thick outside edge. Just runs away for a dot delivery. We have seen some turn from Mahinda Rajapaksa throughout the day. He's been really good with the ball. Much better. Much better length from Mahinda Rajapaksa. Well, at this rate, even though it's the second day, it seems like it might become a draw. Well, if the Mahindians want a run for them, well, if the Mahindians want a victory, when they come out to bat, they will have to play this like a one-day game or T20 game. Once more into the gap, should be at a double. They'll stick to a single. That brings Minaga back onto the strike. The right-hander. That's also the point that you made, Hiruja, was really right. If somehow they manage to take those 3 wickets and go into bat, they have to play it like a T20 match. They have to go at every delivery and make sure that they get it right, not letting their wickets go off. Building some runs on the board. Stump a quick single, and he made it. Yep, Minaga is struggling. Minaga is struggling up against Mahinda. They need this matchup. Again, that was a thick outside edge, inside edge as well. That ran away. They both aren't showing enough confidence. This time, you pass the fielder, and it is going a quick outfield. Can he cut it off? He will do his job really well. Couple of runs for Netuja. Very well done by Kavicha Gidmal. That was the fielder who cut it off. And that's the end of that over as well. 112 overs has been bowled. Richmond Dites are on 257 for 7. Mbps with unlimited data and voice packages. Unleash the unlimited revolution with SLT Mobitel Fiber. නොවෙනස් අතිවේගයක් unlimited packages රැසක් SLT Mobitel Fiber වෙතින් 100 Mbps සිට 1000 Mbps දක්වා unlimited data සහ voice package මාසකට රුපියල් 5900 සිට සුපිරිම unlimited වෙනස අත්විඳින්න SLT Mobitel Fiber.
where great moments come alive and every celebration begins. Refresh yourself with our natural, freshly made juices and indulge in delicious cakes and irresistible desserts and short eats crafted. Continue the bowling. A good delivery to start off outside of stump. He's still finding a bit of outswing with this ball, even though that's 32 overs old. Yes, it is. Kardunim Sara, with his skills, he's showing some kind of a swing away from the batsman, trying to get that edge, reaching this first slip or maybe all the other slips, trying to get some bounce, trying to make a breakthrough for his side. Again finds the edge, but straight to the ground, played with soft hand. This is what they want. They need to play with soft hand. If they play from hard hands, that could have been another wicket. But because they are playing with soft hand, ball just straight goes down to the ground. And also Richmond Dites are not showing enough any signs to get a boundary against the Mahinda bowlers. They're just trying to keep it simple, protect the strike or maybe dot deliveries just like that. With almost 113 overs being bowled, still they are on 257. And only those two players who played yesterday past the 50-run mark managed to get it more than the 30 mark of runs as well. Again banged in short. A quick pacey short delivery, well directed as well. Minaga once again ducks that one out. That bouncer of his previous over worked really well. For the top page, there was a little bit of chance actually. So now still Count is trying to go with that bouncer, expecting the batter to give them a top page, take the chance this time. Mahinda with 43 deliveries faced for just 9 runs, and also Netherji is also at the 9-run mark. One more ball to go in this over. This time they go up once more, but the umpire is silent. And that's the end of that session as well. It's lunch here at Golden National Cricket Stadium. Richmond Dites on 257 for loss of 7. With passion and care. From joyful gatherings to everyday treats, we bring people together with flavors everyone loves. Proudly recognized as the Best Brand Award in the Southern Province. Visit our outlet today and experience the taste and the freshness. Set for the smart and sly. Set for aiming high. Set for your shop. Set for your grind. Set for flourishing seeds.
Set for a love that feels. Set for your girl. And this furry little pearl. For speed, usage, budget, or lifestyle, now it's all set. SLT Mobitel Home 4G. All set in every way. අධිවේගය සුපිරි ලේටන්සි එක අවමයි ස්ථාවර වේගයකින් සියල්ල අභිභවනා හොඳම ස්ථාවරම ඉන්ටර්නෙට් සබැඳියාව SLT මොබිටෙල් ෆයිබර් නොවෙනස් අධිවේගයක් සුපිරිම සබැඳියාවක් behind the blind of plastic planks. Finds a lady with a fat diamond ring. Super high speeds, ultra low latency, a steady connection that keeps outperforming. The most stable internet connection. SLT Mobitel Fiber. Fastest, most stable, unstoppable. දකුණු ගාලුපුරවරේ ඖෂධ අලෙවිකරණයේ සහ බෙදා හැරීමේ ප්‍රමුඛයා ලෙස නම්දරු සන්නාම හිමිකරු ක්‍රිස්ටල් ෆාමසි සිල්ලර සහ තොග වශයෙන් ඖෂධ විකිණීම සහ බෙදා හැරීම ක්‍රිස්ටල් ෆාමසි පුද්ගලික ආයතනය ගාල්ල කරාපිටිය සහ ක්‍රිස්ටල් ෆාමසිටිකල් පුද්ගලික ආයතනය ගාල්ල විශිෂ්ට සහ සහනදායි සේවාවන් තවත් ඉදිරියටත් විශ්වාසීව ඔබ වෙත ලබා දීමට අප සූදානමින් සිටිමු. ඔබේ සෞඛ්‍ය අපගේ මෙහෙවරයි. Filing your tax return does not have to be complicated. Lanka Next Consulting ensures accurate and fully compliant tax and business consultancy services. From individual returns to expert business advisory, we cover it all. Contact Lanka Next today and run your business with confidence.
විද්‍යාව දිනේෂ් ෂෙට්ටිආරච්චි සත්‍යාගාල්ල විද්‍යා විෂය ගාලුපුර විශ්වාසය දිනේෂ් ෂෙට්ටිආරච්චි විමසීම් 077 788 962 පසු පෙළ බුද්ධිමතුන්ටත් සෙට් ඉදිරි පෙළ රිසල්ට් ගන්නත් සෙට් කඩපිලටත් සෙට් වැඩපලටත් සෙට් මල් වවන්නත් සෙට් මල් කඩන්නත් සෙට් කෙල්ලටත් සෙට් බලු පැටියටත් සෙට් Speed, budget, usage, lifestyle ඔක්කොරම සෙට් SLT Mobitel Home 4G හැම අතින්ම සෙට් Fastest, most stable, unstoppable. SLT Mobitel Fiber, now with unlimited packages. Starting at just 5,900 rupees per month. Enjoy blazing speeds from 100 Mbps to 1000 Mbps with unlimited data and voice packages. Unleash the unlimited revolution with SLT Mobitel Fiber. නොවෙනස් අතිවේගයක් unlimited packages රැසක් SLT Mobitel Fiber වෙතින් 100 Mbps සිට 1000 Mbps දක්වා unlimited data සහ voice package මාසකට රුපියල් 5900 සිට සුපිරිම unlimited වෙනස අත්විඳින්න SLT Mobitel Fiber. Where great moments come alive and every celebration begins. Refresh yourself with our natural, freshly made juices and indulge in delicious cakes and irresistible desserts and short eats crafted with passion and care. From joyful gatherings to everyday treats, we bring people together with flavors everyone loves. Proudly recognized as the Best Brand Award in the Southern Province. Visit our outlet today and experience the taste and the freshness. Set for the smart and sly. Set for aiming high. Set for your shop. Set for your grind. Set for flourishing seeds. Set for a love that feels. Set for your girl. And this furry little pearl. For speed, usage, budget, or lifestyle, now it's all set. SLT Mobitel Home 4G. All set in every way. අධිවේගය සුපිරි ලේටන්සි එක අවමයි ස්ථාවර වේගයකින් සියල්ල අභිබවනා හොඳම ස්ථාවරම ඉන්ටර්නෙට් සබඳියාව SLT Mobitel Fiber නොවෙනස් අධිවේගයක් සුපිරිම සබඳියාවක්. Behind the blind of plastic planks, finds a lady with a fat diamond ring.
super high speeds, ultra low latency, a steady connection that keeps outperforming. The most stable internet connection. SLT Mobitel Fiber. Fastest, most stable, unstoppable. දකුණුනක ගාලුපුරවරේ ඖෂධ අලෙවිකරණයේ සහ බෙදා හැරීමේ ප්‍රමුඛයා ලෙස නම් දැරූ සන්නාම හිමිකරු ක්‍රිස්ටල් ෆාමසි සිල්ලර සහ තොග වශයෙන් ඖෂධ විකිණීම සහ බෙදා හැරීම ක්‍රිස්ටල් ෆාමසි පුද්ගලික ආයතනය ගාල්ල කරාපිටිය සහ ක්‍රිස්ටල් ෆාමසිටිකල් පුද්ගලික ආයතනය ගාල්ල විශිෂ්ට සහ සහනදායි සේවාවන් තවත් ඉදිරියටත් විශ්වාසීව ඔබ වෙත ලබා දීමට අප සූදානමින් සිටිමු. ඔබේ සෞඛ්‍ය අපගේ මෙහෙවරයි. Filing your tax return does not have to be complicated. Lanka Next Consulting ensures accurate and fully compliant tax and business consultancy services. From individual returns to expert business advisory, we cover it all. Contact Lanka Next today and run your business with confidence. විද්‍යාව දිනේෂ් ෂෙට්ටිආරච්චි සත්‍යාගාල්ල විද්‍යා විෂය ගාලුපුර විශ්වාසය දිනේෂ් ෂෙට්ටිආරච්චි විමසීම් 077 788 962 පසු පෙළ බුද්ධිමතුන්ටත් සෙට් ඉදිරි පෙළ රිසල්ට් ගන්නත් සෙට් කඩ පිලටත් සෙට්
වැඩවලටත් සෙට් මල් වවන්නත් සෙට් මල් කඩන්නත් සෙට් කෙල්ලටත් සෙට් බලු පැටියටත් සෙට් Speed, budget, usage, lifestyle ඔක්කොරම සෙට් SLT Mobitel Home 4G හැම අතින්ම සෙට් Fastest, most stable, unstoppable. SLT Mobitel Fiber, now with unlimited packages. Starting at just 5,900 rupees per month. Enjoy blazing speeds from 100 Mbps to 1000 Mbps with unlimited data and voice packages. Unleash the unlimited revolution with SLT Mobitel Fiber. නොවෙනස් අධිවේගයක් unlimited packages රැසක් SLT Mobitel Fiber වෙතින් 100 Mbps සිට 1000 Mbps දක්වා unlimited data සහ voice package මාසකට රුපියල් 5900 සිට සුපිරිම unlimited වෙනස අත්විඳින්න SLT Mobitel Fiber. Where great moments come alive and every celebration begins. Refresh yourself with our natural, freshly made juices and indulge in delicious cakes and irresistible desserts and shorties crafted with passion and care. From joyful gatherings to everyday treats, we bring people together with flavors everyone loves. Proudly recognized as the Best Brand Award in the Southern Province. Visit our outlet today and experience the taste and the freshness. Set for the smart and sly. Set for aiming high. Set for your shop. Set for your grind. Set for flourishing seeds. Set for a love that feels. Set for your girl. And this furry little pearl. For speed, usage, budget or lifestyle, now it's all set. SLT Mobitel Home 4G. All set in every way. අධිවේගය සුපිරි ලේටන්සි එක අවමයි ස්ථාවර වේගයකින් සියල්ල අභිබවනා හොඳම ස්ථාවරම ඉන්ටර්නෙට් සබඳියාව SLT Mobitel Fiber නොවෙනස් අධිවේගයක් සුපිරිම සබඳියාවක් behind the blind of plastic planks. Finds a lady with a fat diamond ring. Super high speeds, ultra low latency, a steady connection that keeps outperforming. The most stable internet connection. SLT Mobitel Fiber. Fastest, most stable, unstoppable.
පවුලක ගාලුපුරවරේ ඖෂධ අලෙවිකරණයේ සහ බෙදා හැරීමේ ප්‍රමුඛයා ලෙස නම්දරු සන්නාම හිමිකරු ක්‍රිස්ටල් ෆාමසි සිල්ලර සහ තොග වශයෙන් ඖෂධ විකිණීම සහ බෙදා හැරීම ක්‍රිස්ටල් ෆාමසි පුද්ගලික ආයතනය ගාල්ල කරාපිටිය සහ ක්‍රිස්ටල් ෆාමසිටිකල් පුද්ගලික ආයතනය ගාල්ල විශිෂ්ට සහ සහනදායි සේවාවන් තවත් ඉදිරියටත් විශ්වාසීව ඔබ වෙත ලබා දීමට අප සූදානමින් සිටිමු. ඔබේ සෞඛ්‍ය අපගේ මෙහෙවරයි. Filing your tax return does not have to be complicated. Lanka Next Consulting ensures accurate and fully compliant tax and business consultancy services. From individual returns to expert business advisory, we cover it all. Contact Lanka Next today and run your business with confidence. විද්‍යාව දිනේෂ් ෂෙට්ටිආරච්චි සත්‍යාගාල්‍ය විද්‍යා විෂය ගාලුපුර විශ්වාසය දිනේෂ් ෂෙට්ටිආරච්චි විමසීම් 077 788 962 පසු පෙළ බුද්ධිමතුන්ටත් සෙට් ඉදිරි පෙළ රිසල්ට් ගන්නත් සෙට් කඩපිලටත් සෙට් වැඩපලටත් සෙට් මල් වවන්නත් සෙට් මල් කඩන්නත් සෙට් කෙල්ලටත් සෙට් බලු පැටියටත් සෙට් Speed, budget, usage, lifestyle ඔක්කොටම සෙට් SLT Mobitel Home 4G හැම අතින්ම සෙට් Fastest, most stable, unstoppable. SLT Mobitel Fiber, now with unlimited packages. Starting at just 5,900 rupees per month. Enjoy blazing speeds from 100 Mbps to 1000 Mbps with unlimited data and voice packages. Unleash the unlimited revolution with SLT Mobitel Fiber. නොවෙනස් අතිවේගයක් unlimited packages රැසක් SLT Mobitel Fiber වෙතින් 100 Mbps සිට 1000 Mbps දක්වා unlimited data සහ voice package මාසකට රුපියල් 5900 සිට සුපිරිම unlimited වෙනස අත්විඳින්න SLT Mobitel Fiber. Where great moments come alive and every celebration begins. Refresh yourself with our natural, freshly made juices
and indulge in delicious cakes and irresistible desserts and short eats crafted with passion and care. From joyful gatherings to everyday treats, we bring people together with flavors everyone loves. Proudly recognized as the Best Brand Award in the Southern Province. Visit our outlet today and experience the taste and the freshness. Set for the smart and sly. Set for aiming high. Set for your shop. Set for your grind. Set for flourishing seeds. Set for a love that feels. Set for your girl. And this furry little pearl. For speed, usage, budget or lifestyle, now it's all set. SLT Mobitel Home 4G. All set in every way. අධිවේගය සුපිරි ලේටන්සි එක අවමයි ස්ථාවර වේගයකින් සියල්ල අභිබවනා හොඳම ස්ථාවරම ඉන්ටර්නෙට් සබඳියාව SLT Mobitel Fiber නොවෙනස් අධිවේගයක් සුපිරිම සබඳියාවක්. Behind a blind of plastic planks, finds a lady with a fat diamond ring. Super high speeds, ultra low latency, a steady connection that keeps outperforming. The most stable internet connection. SLT Mobitel Fiber. Fastest, most stable, unstoppable. දකුණු ගාලුපුරවරේ ඖෂධ අලෙවිකරණයේ සහ බෙදා හැරීමේ ප්‍රමුඛයා ලෙස නම්දරු සන්නාම හිමිකරු ක්‍රිස්ටල් ෆාමසි සිල්ලර සහ තොග වශයෙන් ඖෂධ විකිණීම සහ බෙදා හැරීම ක්‍රිස්ටල් ෆාමසි පුද්ගලික ආයතනය ගාල්ල කරාපිටිය සහ ක්‍රිස්ටල් ෆාමසිටිකල් පුද්ගලික ආයතනය ගාල්ල විශිෂ්ට සහ සහනදායි සේවාවන් තවත් ඉදිරියටත් විශ්වාසීව ඔබ වෙත ලබා දීමට අප සූදානමින් සිටිමු. ඔබේ සෞඛ්‍ය අපගේ මෙහෙවරයි.
Filing your tax return does not have to be complicated. Lanka Next Consulting ensures accurate and fully compliant tax and business consultancy services. From individual returns to expert business advisory, we cover it all. Contact Lanka Next today and run your business with confidence. විද්‍යාව ඩෙනිස් ෂෙට්ටිආරච්චි සත්‍යාගාල්ල විද්‍යා විෂය ගාලුපුර විශ්වාසය ඩෙනිස් ෂෙට්ටිආරච්චි විමසීම් 077 788 962 පසු පෙළ බුද්ධිමතුන්ටත් සෙට් ඉදිරි පෙළ රිසල්ට් ගන්නත් සෙට් කඩපිලටත් සෙට් වැඩපලටත් සෙට් මල් වවන්නත් සෙට් මල් කඩන්නත් සෙට් කෙල්ලටත් සෙට් බලු පැටියටත් සෙට් Speed, budget, usage, lifestyle ඔක්කොරම සෙට් SLT Mobitel Home 4G හැම අතින්ම සෙට් Fastest, most stable, unstoppable. SLT Mobitel Fiber, now with unlimited packages. Starting at just 5,900 rupees per month. Enjoy blazing speeds from 100 Mbps to 1000 Mbps with unlimited data and voice packages. Unleash the unlimited revolution with SLT Mobitel Fiber. නොවෙනස් අතිවේගයක් unlimited packages රැසක් SLT Mobitel Fiber වෙතින් 100 Mbps සිට 1000 Mbps දක්වා unlimited data සහ voice package මාසකට රුපියල් 5900 සිට සුපිරිම unlimited වෙනස අත්විඳින්න SLT Mobitel Fiber. Where great moments come alive and every celebration begins. Refresh yourself with our natural, freshly made juices and indulge in delicious cakes and irresistible desserts and shorties crafted with passion and care. From joyful gatherings to everyday treats, we bring people together with flavors everyone loves. Proudly recognized as the Best Brand Award in the Southern Province. Visit our outlet today and experience the taste and the freshness. Set for the smart and sly. Set for
තරගය ආරම්භ කරනවා. මේ මොහොත වන විට පන්දු වාර 113ක් අවසානයේ රිච්මන්ඩ් කණ්ඩායම ලකුණු 257යි කඩලු 7ක් තැබේ. පන්දුවාරය ක්‍රියාත්මක කරමින් සිටින්නේ නිලකුණු පන්දු දෙකක් සහ නිපන්දුවක් වශයෙන්යි ඔහු තමන්ගේ 17 වන පන්දුවාරය මේ ආකාරයට ක්‍රියාත්මක කරමින් සිටින්නේ. මේ මොහොත වනට දිවාහාරයෙන් පසු තරගය ක්‍රියාත්මක වෙමින් පවතිනවා. ඒ වගේම දැන් අපත් සමග රැඳී සිටිනවා කාල බහින්ද විද්‍යාලයේ කර විදුහල්පතිතුමා ජනක පේදුරු හේවා මැතිතුමා. අප එතුමා සමග සම්මුඛ සාකච්ඡාවකට මෙන්නට සූදානම් මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම සහ මහින්ද විද්‍යාලයේ ජන මාධ්‍යකවය කියන සජීව විකාශය තුළින් මම ඔබතුමන්ගෙන් යොමු වන පළමු ප්‍රශ්නය තමයි මේ දශක 12කටත් අධික කාලයක් කියන්නේ වසර 121ක් පුරාවට මේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තින්ගේ සටන විවිධ සම්ප්‍රදායන් විවිධ සංස්කෘතීන් රැකගෙන ඉදිරියට ආ ගමන් මඟ තුල අදටත් වසර 121ක් ගතුණු තැනත් විදුහල්පතිතුමා මේ සම්ප්‍රදායන් හා සංස්කෘතීන් නොනැසී පවතිනවා. මේ පිළිබඳව ඔබතුමා මොන වගේ මතයක්ද දරන්නේ? ස්තුතියි. මෙම මහා ක්‍රිකට් තරගය දශක 12ක පැරණි ඉතිහාසයක් අයිත උත්සවයක් විදියටයි සලකන්නේ. ඉතින් මේ සම්ප්‍රදායන් ආරක්ෂා කරගන්න දෙපැත්තෙම ආදිශ්‍යයන් ඇතුළු සියලුම දෙනා ප්‍රජාව උත්සාහ කරනවා. ඒ වගේම මොන තරම් බාධකාවක් ඒක ඒ වෙනුවෙන් පෙනීසිරලා ඒක ඉදිරියට ගෙනියන්න අය මහන්සි ගන්නවා. ඉතින් ඒක නිසා අපි අදහස් කරනවා මේ මහා මංගල්‍යය අනාගතයටත් තව දශක ගණනාවක් මම අදහස් කරනවා මේ මහා මංගල්‍යය තව දශක ගණනාවකුත් මේ ගාල්ලට අපට දකින්න ලැබේවි කියලා. වගේම විදුහල්පතිතුමා ක්‍රීඩාවකදී ජයග්‍රහණයක් හඹා යන වගේම දෙපාර්ශ්වයේම ක්‍රීඩකයින්ගේ විනය සහ ක්‍රීඩාවේ ජීවගුණය රැකගැනීමේ තමත් වැදගත් සාධකයක්. පහුගිය වසරවල යම් ප්‍රශ්න මතුවුණත් මේ වසරේදී දෙපාර්ශ්වයේම ක්‍රීඩකයින් ක්‍රීඩාවේ ජීවගුණය ආරක්ෂා කරගනිමින් විද්‍යාලීය නාමයන්ගේ විනය ආරක්ෂා කරගැනීමෙන් ක්‍රීඩාවේදීම තිබෙනවා. මේ ක්‍රීඩාවක ජීවගුණය රැකගැනීම ක්‍රීඩාවේ යහපැවැත්මට බලපාන ආකාරය ගැන ඔබතුමා කොහොමද දකින්නේ? ඇත්තටම තරගයක් පවත්වන්නේ දිනීම හෝ පරිදීම නෙමෙයි. ක්‍රීඩාවකින්
ඊට වඩා ගොඩක් දේවල් අපි අත්පත් කර ගන්නවා. මොකද කණ්ඩායමක් විදියට ඒකට වැඩ කරන්නේ කොහොමද? ඉලක්කයක් හඹාගෙන යන්නේ කොහොමද? ඒ වගේම ජය පරාජය විඳදරාගෙන යන්නේ කොහොමද? සහකම්පනය මේ ගොඩක් දේවල් ගොඩක් ප්‍රතිලාභ ක්‍රීඩා උත්සවයකින් ලැබෙනවා. ඉතින් ඒක නිසා අපිට කියන්න පුළුවන් මේ මහා තරගයත් පාසල් දෙකේම දරුවන් මේක අවසන් කරන්නේ අපි ජය පරාජය කෙසේ වෙතත් විශාල ප්‍රතිලාභයක් අපේ මේ දරුවෝ අත්පත් කරගෙන. ඒ වගේම විදුහල්පතිතුමා මේ වගේ තරගයකට එනකොට මේ ක්‍රීඩකයන්ගේ හිතේ ලොකු උද්‍යෝගයක් වගේම යම් ආකාරයක පීඩනයක් ඇති වෙන්නට පුළුවන්. ඉතින් මේ මහා තරගයේ උණුසුම මැද වුණත් Tamanගේ අධ්‍යාපන කටයුතු සහ ක්‍රීඩාව අතර මනා සමබරතාවයක් පවත්වාගෙන යන්න සිසුන් හුරු කරගන්න අප දන්නවා මහින්ද විද්‍යාලයේ විදුහල්පතිවරුන් විදියට නියෝජ්‍ය විදුහල්පතිවරුන් විදියට ඔබතුමාලා විශේෂ කාර්යයක් දරනවා. ඒ ගැන අපි විශේෂයෙන් මේ අවස්ථාවේ සිහිපත් කරමු. ඔව් ඇත්තටම මේ ක්‍රීඩාවේ මේ දරුවන් අන්ට එහෙම පීඩනයක් නැහැ මේ මහා තරගය නිසා. මොකද අධ්‍යාපනය සහ වෙනකත් විශේෂ සමගාමී ක්‍රියාකාරකම් රැසක නිරත වන දරුවන් කිසියම් විනෝදාස්වාදයක් ලබන සමයක් තමයි මේ කාලේ අපට දකින්න ලැබෙන්නේ. පොඩක් අර පාඩම් කටයුතු වලින් පොඩක් ඈත් වෙලා ඉන්න සමා දකින්න ලැබෙනවා. ඉතින් ඒක නිසා මේක ඒ දරුවන් අපේක්ෂා කරන වින්දනීය උත්සවය තමයි මේක. ඉතින් ඒක අපි ඒ ආකාරයෙන් මේ දරුවන් ලබා දෙන්න සෑම වර්ෂයකම කටයුතු කරලා තියෙනවා. ඒක ඒ දරුවන්ගේ දරුවන්ට තියෙන අවස්ථාවයක්. ඒ දරුවන්ගේ ඇඟේ තියෙන දෙයක් තමයි ඒක. ඒ නිසා මේ පීඩණයෙන් තොරව ගත කරන කාලයක් විදිහට තමයි මේක සලකන්නේ අපි. ඒ වගේම විදුහල්පතිතුමා අපි දන්නවා බාහිර පාර්ශවයට මේක දින 3ක මහා තරගයක් විදිහට පෙන්වන්නට මේක අභ්‍යන්තරයේ පවතින වඩා උදෙක් වෙනස් දෙයක්. මේ පසුපස දැවැන්ත සංවිධාන මණ්ඩලයක් සිටිනවා, සංවිධාන ව්‍යුහයක් තිබෙනවා. මේ සංවිධාන ව්‍යුහය එකින් එක එකතු වෙලා තමයි මේ වගේ දැවැන්ත ව්‍යාපෘතියක්, දැවැන්ත මහා තරගයක්, දින 3ක දැවැන්ත තරගයක් ඔබේ දැස්මානයට ගෙනෙන්නේ. මේ අවස්ථාව ඔබ විද්‍යාලයේ වෙන්න පුළුවන්, රිච්මන්ඩ් විද්‍යාලයේ වෙන්න පුළුවන්. මෙවර තරගය සඳහා සංවිධානය කිරීමට සම්බන්ධ වුණු සංවිධායක මඩුල්ලට ඒ විශේෂ කාර්යය ඉටු කළ සංවිධාන ව්‍යුහයට ස්තුතිවන්ත වෙන මොහොතක් කරගමු. ඔව් ඇත්තටම මේ කාර්යභාරය වෙනුවෙන් විශේෂ සංවිධානයක් අපි ගාව තියෙනවා. පාසල් දෙකේම විශේෂ ඒකාබද්ධ කමිටු දෙකක් රැස් වෙලා ප්‍රධාන වශයෙන් තීරණ ගන්නවා. තාක්ෂණික කමිටුව වගේ අවශ්‍ය තාක්ෂණික උපදෙස් ලබා දෙනවා. ඉතින් මේ වගේ ලොකු සංවිධාන ව්‍යුහකින් තමයි මේ කාර්යය සිදු වෙන්නේ. ඉතින් මේක ඒ සියලු දෙනාගේ උත්සාහයේ කැපවීමේ ප්‍රතිඵලයක් විදිහට තමයි දරුවන්ට අද මේ මහා තරගයේ මේ සන්දර්ශනය දකින්න ලැබෙන්නේ. ඒ සියලු දෙනාට අපි ස්තුතිවන්ත වෙනවා. ඒ මේ තෙක්කල් ගොඩක් අය පාසලට හා පාසලෙන් බාහිරව ඉන්න අය ඉන්නවා. තමන්ගේ කාලය ශ්‍රමය රැකියාවේ නිවාඩු ලබාගෙන ඇවිල්ලා මේ කැපවීම කරන්නේ. ඒ වෙනුවෙන් අපි මේ ස්තුතිපද කරන්න මේ අවස්ථාව දා ගන්නවා. ඒ වගේම විදුහල්පතිතුමා අවසාන වශයෙන් අතීතයේ ඉඳලා රැකගෙන ආපු මේ උතුම් සම්ප්‍රදායන් ආරක්ෂා කරන ගමන්ම නූතන ලෝකයේ ප්‍රගමනයටත් ගැලපෙන විදියට ආදරවන්තයින්ගේ සටන අනාගත පරපුර වෙනුවෙන් තවදුරටත් නිර්මාණය වෙන්න ඕනේ මොන වගේ කාරණයකින්ද කියලා ඔබතුමාගේ මනසේ තියෙන පැහැදිලි කිරීමක් මේ වෙලාව ඉදිරිපත් කරමු. ඔව් මම කලිනුත් සඳහන් කරා මේක ඉදිරියේ දරුවන්ට දකින්න ලැබෙන්න ඕනේ. එතකොට එකල වුඩ්වර්ඩ් තුමත් ඩැරල් පියතුමත් පැය කිහිපයක තරගයක් විදිහට ආරම්භ කරපු මේ මහා ක්‍රිකට් තරගය අද දින 3ක් සෙල්ලම් කරනවා අපේ දරුවන්. ඒ වගේම ඒකට සමැදි මම හිතන්නේ ඒ කාලේ මේ වගේ තාක්ෂණික උපකරණ මාධ්‍ය සංදර්ශන සංස්කෘතියක් නොතිබෙන්නේ නැති සමහර විට එය ප්‍රචාරය කරන්න මයික්‍රොෆෝනයක්වත් තිබෙන්නේ නැතුව ඇති ඒ මහා තරගයේ ප්‍රචාරය කරන්න. ඒ වගේ අවස්ථාවක ආරම්භ වෙලා අද වෙනකොට විශාල තාක්ෂණයක් උපයෝගී කරගෙන රූපවාහිනී විකාශනවල සමාජ මාධ්‍යවල වල සජීවී විකාශනය වෙන තරගයක් බවට මේකපත් වෙලා තියෙනවා. ඒ වගේම ක්‍රිකට් තරගය අද මේ තනනිල්ලේ මේ ටර්ෆ් විකට් එකේ සෙල්ලම් කරන ක්‍රිකට් ආශ්‍රිත හොඳ තාක්ෂණයක් භාවිතා කරන ප්‍රමුඛ පෙළේ ප්‍රමිතිගත පළවෙනි ශ්‍රේණියේ විනිසුරුවන්ගෙන් විනිශ්චයට ලක් වෙච්ච තරගයක් වෙලා තියෙනවා. ඉතින් ඉදිරියේදී මේ අපේ ජාත්‍යන්තර මට්ටමේ තරඟ තියෙනවා. ඒ වගේ ඉහළ මට්ටමේ ජීව ගුණයකින් ප්‍රමිතියකින් දක්වා මේ තරගයේ ඉදිරියට ගමන් කරන එක
මට පේනවා ඒක අපි කාටවත් නවත්තන්න බෑ. ඒක ඉදිරියට තමයි යන්නේ. ක්‍රිකට් වලින් ක්‍රිකට් සඳහා විශේෂ තාක්ෂණයක් තියෙනවා. ඒක තාක්ෂණය එන්නේ වැඩි වෙනවා, දියුණු වෙනවා. බැට් එකේ බෝලේ ඉඳන්ම තාක්ෂණයක් තියෙනවා. ඒ සියලු තාක්ෂණය ඉස්සරහට තවදුරටත් වර්ධනය වෙලා දියුණු වෙලා මීට වඩා දියුණු මට්ටමේ ක්‍රිකට් තරගයක් තමයි ඉදිරියේදී ආදරවන්තයින් සටන ඔබට දකින්න ලැබෙන්නේ. ඒ වගේම විදුහල්පතිතුමා ඔබතුමන්ට වගේම සමස්ත මහින්ද පාර්ශවයටම සතුරු වෙන්න ගොඩක් කාරණා මේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සරණත් එක්ක මුසු වෙනවා. ශ්‍රී ලංකාවේ පාසලක් මගින් නිකුත් කරපු ප්‍රථම පාසල් සංග්‍රහ විදියට සහස් සංග්‍රහව, ඒ වගේම ශ්‍රී ලංකාවේ පාසලක වෙබ් අංශයක් සිදු කරන ප්‍රථම ක්‍රිකට් සජීවී විකාශය විදියට මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම සිදු කරන ශ්‍රී ලංකාවේ ප්‍රථම ක්‍රිකට් සජීවී විකාශය ආදී නොඑක් දේවල් තිබෙනවා. මේ අවස්ථාව මේ සියලු දෙනාම දරුවන් දිරිමත් කරන්න ඔබතුමාන්ගේ සුභාශිංසන එක් කරන්න අපි අවස්ථාවක් කරගනිමු. ඔව් මම කලිනුත් සඳහන් කරා මේකට විශාල පිරිසක් කැප වෙනවා. එයාට ස්තුති කරා. ඒ වගේම ක්‍රිකට් වලට අමතරව තමන්ගේ සහජ දක්ෂතා දක්වන්න මාධ්‍ය වෙබ් සමාජ මාධ්‍ය ආශ්‍රිත කටයුතු වල නිරත වෙන අපේ දරුවන්, ඒ වගේම මේ පිට්ටනිය වටේ ඉන්න ශිෂ්‍ය නායක මණ්ඩලය, ඒ වගේම බාලදක්ෂ සමූහය, ප්‍රථමාධාර, ඒ වගේ සියලු විශේෂමගාමී ක්‍රියාකාරම් වලට සම්බන්ධිත අපේ දරුවන් තමන්ගේ දක්ෂතාවය පෙන්වන්න, තමන්ගේ කාර්යභාරය ඉටු කරන්න මේ වෙලාවේ කැපෙලා ඉන්නවා. ඒ සියලු දෙනාට යම් නිපුණතාවයක් ලබා ගන්න පාසල් ජීවිතය තුළ නොමැකෙන සිහිවටනයක් විදියට අද දිනය සත්විහාන් කරන්න පුළුවන්. අනේ කාරණා අපිත් එක්ක අදහස් පළ කළේ මහින්ද විද්‍යාලීය ගරු විදුහල්පතිතුමා ජනක පේදුරු හේවා මහත්මයා. මේ වෙනකොට තරඟේ පන්දු වාර 115ක් නිමා වෙලා තිබෙනවා. රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 261ට කඩලු 7ක්. ඔබතුමන්ට බෙහෙවින් ස්තුතිවන්ත වනවා මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම ගෙන මේ සජීවී විකාශයත් සමග Tamanගේ අදහස් බෙදා ගැනීමට එක් වූ වීම වෙනුවෙන්. බොහොම ස්තුතියි. Of the 121st Lovers Quarrel. Well, Richmond Knights have decided to bat after the lunch as well. They are 7 down. 3 more wickets left in for them. Well, Pawan, is this the cricket team we knew about Richmond Knights? Because you doesn't usually see this kind of a cricket from Richmond Knights. They usually attack, they like to get runs on the board, but seems like they have been in their back foot this whole 2 days so far. That's what they said. They said that they're a very strong team. They said that they can play the long ball. They said that they can play really hard. But what we've seen on these 2 days, it's really hard and it's really doubtable right now, because 116 overs that they faced, still 262 runs for the loss of those 7 wickets. And they're not showing any sign of hitting. They just practice themselves to hit big, but still they just really leave the not, ball. Yeah, Pan, like you said, they are not really standing up.
2 more deliveries left in this over. Nethuja on strike. Well, Sadev has the ball now in hand. It was Kavindu Nimsara who had the ball before. Now he gets a bit of a break after the lunch. Oh, that's a very good delivery from Sadev Netmina. One more delivery left to go in this over. Richmond Knights are not still showing any sign to go big or go hard either. They just try to keep it defending to make sure that they stay here. Well, like you said, Pawan, they are not really standing up to the standard they were talking about. They were talking about they can play the long river, that they can go get some runs, they will put up some runs on the board. They were talking like that, but when it's come to playing it, that really hasn't been the case so far. Well, when you expect a good batting lineup when you hear those words, but it really hasn't been that case. Yes, it is, and it is a very easy outfield to play. We already said that this is a batting pitch, so why not go for something big if you can play really well? Instead of coming big with big talks, just they have to show it. Sometimes it's not on the words, it's on the actions that defines your talent, not the words. Well, Mahinda to continue from the city end. This time bit 2 on the shorter side. A good throw, but the batsman made his ground. Maybe if he throws it to the non-striker's end, it could have been a chance. That's what Mahinda was saying. He was a bit of frustrated at that point. Three more wickets left for their first inning. Richmond Knights. Mahinda lost some of his step. Right on his way. The left-hander on the strike. A silly point and first slipper baits. Well, to be honest with you, Pan, Mahinda College, the players has done a bit of a good job because this pitch is not giving anything for the bowlers, the batsmen. This is a batsman's paradise. Right now, the score should have been around 370 or 400, over 400. But now they are chipping away at 263. Yes, we saw. We have to give credit to the Mahinda College bowlers for doing such a well done job because they have been keeping this a wonderful batting lineup of Richmond Knights really quiet. Yes, we also how the pitch, as you said, it is a paradise for the batsman to go big, and not for the bowlers. But here, this time he comes down the track, high in the air. Is there a chance? Deo dropped him. It was a hard work, a long work for the fielder. He diving to his left. Sadev Netmina gave it his all, but it was not right there. A little bit of luck for the Richmond Knights. That's a really good work from Sadev Netmina down in the boundary line. Finally are we seeing an attacking mindset from the Richmond batters. Here's the replay of it once again. Oh, that was dropped. Running in, not easy as it seems like, but
that should have been taken at this level of a cricketing match. And also that is the problem. They keep trying it simple, but once they got into their attacking mode, they're making chances for the Mahindians to take wickets. That was an easy. That was not that much of easy, but we also how it was. All those batsmen that got out today tried something new, tried to go for something big, but in the end they got out. With two more deliveries left, one more deliveries left in this over. Yes, the last ball. This one up in the air. Oh! They're asking for it. Given. That's it. That's the 8th wicket. Minaga has to walk back. Bit of a post by the umpires. And bit of a wait. And that's the 8th. Minaga, who was looking so strong, has to walk back. He's thinking bit of a short ball, trying to go into the back leg. It was up in the air. Really poor work from the batsman. And that's the 8th. A wicket to end the over. And 8 wickets lost now. Ming Hai. Set for your shop. Set for your grind. Set for flourishing seeds. Set for a love that feels. Set for your girl. And this furry little pearl. For speed, usage, budget or lifestyle, now it's all set. SLT Mobitel Home 4G. All set in every way. නැවතත් සිංහල බසින් ගෙනෙන විස්තර කතනයක් සමග නියෝග එක්වන්නේ සදවනත් වෙන කැඳවා තිබෙනවා ගාලු කොටු පවරන්තයේ සිට පන්දුවේම සඳහා අද දවසේ දිවාහාරයෙන් අනතුරුව යවු තුන්වැනි පන්දු වාරයේ තුලදීම මිනක සස්මිත කඩුලෙන් ඉවත් කරන්න සමත් වෙනවා මානිත රාජපක්ෂ මහින්ද විද්‍යාලයේ පිටදඟ පන්දු යන ක්‍රීඩකයා හදරවන්තගේ සඩන මේ වසරේදී මේ විදියට සංවිධානය වෙද්දී හැම වසරකම වාහේ මේ සඩන අලංකාර කරන්නට මේට ජීවයක් එකතු කරන්නට අනුග්‍රාහක බෞතුන්ගෙන් ලැබෙන දායකත්වය අපට අමතක කරන්න බෑ. විශේෂයෙන් සෑහෙන අනුග්‍රාහක බෞතුන්ගේ එකතුවකින් තමයි මේ විදිහට සජීවී අවකාශය තුල ලෝක විසිරිවියමන හරහා ඔබට සජීවීව මෙවන් තරංගයක් නැරඹීමේ හැකියාව ලැබෙන්නේ. ඉතින් ඒ අනුග්‍රාහක බෞතුන් ගැන කතා කරද්දී ඔබට මේ තරංගය සජීවීව දිරිපාදයට පැමිණ ආරක්ෂක ප්‍රහාරය මේ තරංගය සජීවීව පියෝ ටීවී හරහා නැරඹීමේ හැකියාව පවතිනවා. එවැගේම පියෝ ටීවී මෘදුකාංගය හරහා දුරකථනයේ හරහාද මේ නැරඹීමේ අවස්ථාව ඔබට විවෘතව පවතිනවා. මෙහි නිෂ්පාදන කර්තව්‍ය මහින්ද විද්‍යාලීය වෙබ් කණ්ඩායම් විසින් සිදු කරන අතර වාරයේදී SLT මොබිටෙල් හරහා පියෝ ටීවී හරහා මෙය සජීවීව රූපවාහිනිය තුල පියෝ ටීවී හරහා ඔබ නැරඹීමේ අවකාශය නිර්මාණය කර තිබෙනවා. ඉතින් මේ අතර වාරයේදී අපි සමගින් එකතු වෙනවා ශ්‍රී ලංකා ටෙලිකොම් ප්‍රාදේශීය කළමනාකරු දිමුතු ගුණවර්ධන මහතා. ඉතින් ගරු මහත්මනි ප්‍රථමයෙන් අපි කතා කරමු මේ ආදරවන්තයන්ගේ සරණ පිළිබඳව. ඇයි PO TV ආයතනය SLT මොබිටෙල් ආයතනය ආදරවන්තයන්ගේ සංග්‍රාමය සඳහා අනුග්‍රහක බවතෙකු ලෙස මේ වසරේදී කටයුතු කරන්න වෑයම් කළේ? බොහොම ස්තුතියි පුතා. මම මුලින්ම කණ්ඩායම් දෙකටම මහින්ද විද්‍යාලය සහ රිච්මන්ඩ් විද්‍යාලය කණ්ඩායම් දෙකටම සුබ පතනවා. ආදරවන්තයින්ගේ සටනේ මම හිතන්නේ අවුරුදු 121 වෙනි වතාවට තමයි මේ ක්‍රීඩාව කරන්නේ. ඉතින් මුලින්ම
මං ක්‍රීඩාවේ සියලුම කණ්ඩායම් දෙකටම ක්‍රීඩකයන්ට සුබ පතනවා සහ ඉතාමත් මම දැක්ක උද්‍යෝගයෙන් අපි ටීම් දෙකම ඉතාමත් උනන්දුවෙන් කටයුතු කරනවා සෙල්ලම් කරනවා ක්‍රීඩා කරනවා. ඉතින් ඔවුන් ඇගීමට ඔවුන්ගේ කුසලතාවයන් ඉදිරියට ගන්න. එහෙමත් ඊට අමතරව මේ ලංකාවේ ක්‍රිකට් අනාගතයේ ගොඩ නැගීමට සහ ගාලු පුරවරේ ඉන්න සියලුම අපේ කස්ටමර්ස්ලට හොඳ එක්ස්පීරියන්ස් එකක් දෙන එක තමයි අපේ වගකීම. ඒට සමාරම්භකවම අපි SLT ශ්‍රී ලංකා ටෙලිකොම් මොබිටෙල් ආයතනය මගින් මුළු ගාලු මේ ඉන්ටර්නැෂනල් ක්‍රිකට් ස්ටේඩියම් එක පුරාවටම 5G නෙට්වර්ක් එක අපි අප් කරලා තියෙන්නේ. මං හිතන්නේ ඔයගොල්ලෝ මොබිටෙල් සිම් පතක් පරිහරණය කරනවා නම් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් more than 1000 Mbps ඉන්ටර්නෙට් එක්ස්පීරියන්ස් එකක් ඔයගොල්ලන්ට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. සහ ඊට අමතරව POTV සම්බන්ධතාවය හරහා POTV එක හරහා ඔයගොල්ලන්ට PO ස්පෝර්ට්ස් T channel එක හරහා HD quality එකෙන් මේ ක්‍රිකට් ලයිව් බලා ගන්න පුළුවන් වෙනවා. ඊට අමතරව POTV app එක හරහා free of charge app එක download කරගත්තොත් ඔයගොල්ලන්ට free of charge මෙතන බැහැරව සිටියත් මේ මැච් එක නරඹීමට මම හිතන්නේ සියලුම ක්‍රීඩා ලෝලීන්ට අවස්ථාව ලබා දීලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපි Facebook page එකත් අපි ලබා දීලා තියෙනවා POTV PO Sports channel එක හරහා ඒ Facebook හරහාත් ඔයගොල්ලන්ට live බලන්න පුළුවන් match එක. මේ හැමදේම කරන්නේ මේ ළමයින්ගේ කුසලතාවය නගයන්න ඕන. මේ අපි මේගොල්ලෝ ඉස්සරහට ගන්න ඕන උඩට ගන්න ඕනේ. මම හිතන්නේ කවදා හරි අන්තර්ජාතික මට්ටමේ ක්‍රීඩකයෝ අඩුම තරමේ 5-6 දෙනෙක්වත් මේ මෙතන ඉන්නවා. ඔවුන්ව ඉදිරියට ගන්න ඕනේ. ඒ වෙනුවෙන් මම හිතන්නේ SLT මොබිටෙල් ආයතනය මගින් අපි අපේ උපරිම දායකත්වය මම හිතන්නේ මේ විද්‍යාල දෙක මහින්ද රිච්මන්ඩ් විද්‍යාල දෙකට අමතරව මේ ගාලවට සියලුම විද්‍යාලවලට අපි ලබා දෙනවා. ඉතින් ඔවුන් ඇගීමක් වශයෙන් තමයි අපි මේ සියලුම දේ කරන්නේ. තවත් පන්දුවාරයක නිවාව 119 වෙනි නිමාව ලෙසින් දකින්න ලකුණු 270යි කඩලු 8යි ප්‍රථම ඉනිම දියත් කරන රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම. හරි. බොහොමත් ස්තුතියි ඔබතුමන්ට. විශේෂයෙන් අපි සඳහන් කළ යුතුයි මෙම තරංගය සජීවීව PO Sport 3 හරහා PO TV හි channel අංක 325 හරහා HD තාක්ෂණයෙන්ද ඒ වගේම channel අංක 152 හරහා SD හරහාද PO TV හරහා ඔබට මේ නැරඹීමට හැකියි. බෙහෙවින් ස්තුතියි අපි සමග ලෙසින් එකතු වුණේ ශ්‍රී ලංකා ටෙලිකොම් හි ප්‍රාදේශීය කළමනාකරු දිමුතු ගුණවර්ධන මහත්මයා. බොහොම ස්තුතියි. ඒ වගේම PO TV හරහා එවර ස්වීප් කිරීමක් එක ලකුණයි දෙවල් ලකුණ සඳහා පිතිකරුවන් වේගයෙන් දිව යනවා. පන්දු රකින්න පන්දුව රැගෙන කළු රකින්න වෙත බාර කරන අවස්ථාව වන විට පිතිකරුවන් තුකනේ ලකුණු දෙකක් කරා පැතිමාරු කරගෙන හමාරයි. ඒ වගේම ඔබට PO TV හරහා මේ කණ්ඩායම් දෙකටම ක්‍රීඩා භාණ්ඩ ඇතුළත් බෑග්ද ලබා දීමක් සිදු වෙනවා. එයත් මතක් කරනවා. ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක්. මනිත රාජපක්ෂ අද දිනේදී සාර්ථක ප්‍රතිඵල අත් කරගත් පන්දුවන්නෙක් බවට පත් වුණා. අද දවසේ දැවී ගිය කඩලු 4න් කඩලු 3ක්ම මනිත රාජපක්ෂගේ නමින් ලියවුණා. වරයියලින් මේ පන්දුව ඇදී යන්නේ වරක් දෙවරක් පදිතුණු පන්දුව 4 සීමාව පසු කර ගන්නවා. අවස්ථාවක් තිබුණා. ඩීප් ස්කාලෙක් හි ක්‍රීඩකයාට පන්දුව නතර කිරීම සඳහා නමුත් අවස්ථාවක් නැහැ. පන්දුව නතර කිරීම සඳහා 4 පහරක් එකතු වුණා තවත් රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමට. මෙන්නෙම පහර ආනර්ග ස්වීප් පහරක් ස්ක්වාලෙක් කලාපයේ දෙසට තමයි ස්ථානගත කරේ.
එවර දුර්වල පන්දු රැකීමක් දක්නට ලැබුණා. මානිත රාජපක්ෂ පසුපස පාදයෙන් තමයි පන්දුව පිළිගන්නේ. ලකුණකට අවස්ථාවක් නැහැ. නෙතුජ වාසිතර දැන් වැඩි වගකීමක් පැවරී තිබෙනවා මේ සම්බන්ධතාවය තුළ. වැඩි පන්දු ආර සංඛ්‍යාවක් වැඩි පන්දු සංඛ්‍යාවක් පහර දෙමින් අන්ත්‍ය ආරක්ෂා කරමින් පන්දුර පහර දීම සඳහා විශේෂයෙන් පුනාල් අංක 10 පෙතිකරුවා ලෙසිනුයි පිටිකරන පෙරවිෂ්ඨ වන්නේ. වර ස්වීප් කිරීමට උත්සාහය ඉල්ලීමක් කරනවා. ආසන්න අවස්ථාවක් පිත්තේ ගැටුණු පන්දුව පාදයේ දැවටි ඉහළ නගිද්දී කළු රකින්න උත්සාහයක් දරනවා පන්දුව රැක ගැනීම සඳහා. නමුත් අවස්ථාවක් නැහැ. හොඳ උත්සාහයක් ඇත්තනම අගය කළ යුතුයි ඒ උත්සාහය පන්දුව රැක ගැනීම සඳහා. නැවත පුනරුපන හරහා රැකගත්තා නම් නියත වශයෙන්ම තවත් දෙවියාමක් වන්න තිබුණා. මෙවැනි අර half chances ගණනාවක් ඊයේ දිනේදීත් අද දිනේදීත් මහින්ද පාර්ශවය විසින් ගිලිනවා. විශේෂයෙන් අර කළු රකින්න සෑහෙන උත්සාහයක් දැරුවා මේ උඩ පන්දුව රැක ගන්න. නමුත් සතුව උගෙන් ඊයේ දිනේදීත් උඩ පන්දු දෙකක් ගිලිවුණා. ඒ අතර වාරයේ පන්දු වාර 120 ගණිමාව ලකුණු 276යි කඩලු 8ක් දැවි රිච්මන්ඩ් කණ්ඩායම. ගාල ජාත්‍යන්තර ක්‍රීඩාංගණය සහ ගාලු කොටුපවුර කුරුළු වැසින් දර්ශන වන ආකාරය මේ ඔබ දකින්නේ. කේෂව දැන් අර දක්ෂිණ අධිවේගී මාර්ග නිර්මාණය වීම සමග ගාල්ලි ඉන්න කෙනෙක්ට බොහොම පහසුවෙන් කොළඹ කුරුණෑගල කෑගල්ල මේ ඕනෑම ප්‍රදේශයකට බොහොම පහසුවෙන් අධිවේගී මාර්ග භාවිතා කර අධිවේගී බස් රථ හරහා ගමන් පහසුව ලබා ගැනීම හැකියාව තිබෙන විශේෂයෙන් අර ගාල්ල බස් නැවතුමට අමතරව මේ වන විට අධිවේගී බස් නැවතුමකුත් ඒ ගාල්ල බස් නැවතුම පොළට ආසන්නයේ මේ ගාල්ල ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට ආසන්නයේ නිර්මාණය කරලා තිබෙනවා. සෑහෙන පහසුවක් ගාල්ල ජනතාවටය තමන්ගේ ගමන් පහසුව සඳහා. ඉවර පන්දුවේ වෙනසක් කර තිබෙනවා ගාලු කොටුපවුර අන්තයේ සිට මේ දක්වා ඒ අන්තයෙන් පන්දුවේ මේ කාර්ය නිරතුනේ සදෙව් නෙත්මින වෙනුවට ආදේශ කර තිබෙනවා මහින්ද විද්‍යාලයේ දකුණත් ආරම්භක වේග පන්දු යන ක්‍රීඩකයා කවුද නිම්සර. එවරක් පාදයක් ඉහළට පැමිණ ප්‍රහාරයකට උත්සාහය නමුත් පිත්තේ ඝට්ටණය කිරීමට අවස්ථාවක් ලැබුණේ නැහැ අවස්ථාවේදී පන්දුව. මම හිතන්නේ රිච්මන්ඩ් කණ්ඩායම දැන් ප්‍රහාරාත්මක ඉනිමක් ක්‍රියාත්මක කිරීමට තමයි උත්සාහ දරන්නේ. එවර පතිතේ වෙත පැමිණ යහු ප්‍රහාරයක් එල්ල කිරීමට තැත් කළේ නමුත් සාර්ථක වුණේ නැහැ. කවිදු නිම්සර එවරත් හොඳ පන්දුවක්. පිත්තත් කඩුල්ලත් අතරින් පන්දුවේ ගමන් මාර්ගය සෑහෙන දෝලනයක් දක්න ලැබෙනවා මේ කවිදු නිම්සරගේ පන්දුවේම තුල. පිතිකරුවාගේ ඇතුළටයි දෝලනය සිදුවන්නේ. මෙවන් තනතිරුවක් තුල කිසිදු කඩදොල්ලක් දක්න ලැබුණේ නැහැ මේ තනතිරුව අද උදෑසන වරුවේ නිරීක්ෂණය කිරීමේදී. මෙවන් තනතිරුවක් තුල මෙතරම් දෝලනයක් වේග පන්දුවන්නේ මේ වගේ අවස්ථාවක ලබා ගන්නවා කියලා කියන්නේ එය සෑහෙන ප්‍රශංසනීය දෙයක්. සාමාන්‍යයෙන් අර වේග පන්දුවන්න වඩා කැමති
තනතිරුව පරණ වී අර ලිහිල් වුණෙන් අනතුරු පන්දු යැවීම සඳහා. නමුත් මේ තනතිරුව තුළ එම ස්වභාවයක් අපි දක්න ලැබෙන්නේ නැහැ. ඉතාමත් හાર્ඩ් පිච් එකක් මෙතන තියෙන්නේ. දැන් උත්සාහ කරනවා නෙතුච ලකුණු කරා පියමනින්න. නමුත් ඔහු උත්සාහ කළ ප්‍රහාර දෙකම පිත්තේ දවට ගන්න අවස්ථාවක් ලැබුණේ නැහැ. ඇත්තටම මේ උත්සාහ කළ යුතුයි දැන් රිච්මන්ඩ් විද්‍යාලය. පන්දු වාර 120ක් ක්‍රීඩා කර තිබෙනවා. ඔවුන් පන්දු වාර 120ක් ක්‍රීඩා කර තිබෙනවා මේ තෙදින ක්‍රිකට් තරඟය. ඒ හේතුවෙන් දැන් ඔවුන්ට අවශ්‍යයි ලකුණු. ඔවුන්ට තවත් ලකුණු 24ක් ලබාගෙන ලකුණු 300 සීමාවට යන්න පුළුවන්. එතෙන් අනතුරු ඔවුන්ට ලැබෙන සෑම ලකුණක්ම බෝනස් ලකුණක් බවට පත් වෙනවා. ඇත්තෙන්ම මේ තෙදින ක්‍රිකට් තරඟයක පළමු ඉනිමේදී ලකුණු 300ක් කියන්නේ සෑහෙන හොඳ ලකුණු සංඛ්‍යාවක්. ඔය යෝකර් පන්දුවක්. හොඳ වේගයක් අන්තර්ගත වෙන ඔහුගේ පන්දු යැවීම තුළ. ඒ වගේම ජවයකින් යුක්තව තමයි ඔහු පන්දු යැවීමේ කාර්යය නිරත වන්නේ. අධිවේගය සුපිරි ලේටන්සි එක අවමයි ස්ථාවර වේගයකින් සියල්ල අභිබවනා හොඳම ස්ථාවරම ඉන්ටර්නෙට් සබඳියාව SLT මොබිටෙල් ෆයිබර් නොවෙනස් අධිවේගයක් සුපිරිම සබඳියාවක්. මේලක පන්දුවාරය සඳහා මානිත රාජපක්ෂ කැඳවා තිබෙනවා. ගාලු නගරන්තයෙන් තමයි ඔහු පන්දු යැවීමේ කාර්යය නිරත වන්නේ. දිවාරෙන් අනතුරුව තරගය ආරම්භ කිරීමේදී අරෝෂ උත්සාහ කළා කවිෂ ගිත්මාල් හරහා අඩුලක් දෙයක් ලබා ගන්න. නැවතත් එල්ලීමක් වෙනිසරු නිහඬයි. ඒ බොහෝ දුරට පිත්තේ නොදැවටුණු පන්දුවක් යුතුයි. නැත්නම් පුනරූපණ හරහා පැහැදිලි පිත්තේ නොදැවටුණු පන්දුවක්. කෙසේදත් පිතිකරුව අපේක්ෂා කළාට වඩා පන්දුව ඉහළින් ගමන් කළේ. පසුවස පාදයට පැමිණ කට් කිරීම හරහා ලකුණු ලබා ගැනීමට උත්සාහ තිබුණේ. දැන් මෙන්න ඔහු බලාපොරොත්තු වන පහර පසුපස පාදයට ගොස් මැනවින් කට් ප්‍රහාරය සීපකව කලාපයට තල්ලු කරමින් එක ලකුණක් ලබා ගන්නවා. නේද උත්සාහ කළ යුතුයි දැන් 4-6 පහරවල් වලට එළබෙන්නට. සෑහෙන වෙලාවක් රිච්මන්ඩ් විද්‍යාලයේ පන්දුවට පහර දුන්න පන්දුවර 121ක් මේ යොමු වන්නේ. දැන් ඔවුන්ගේ ලකුණු වේගය වර්ධනය කරගත යුතුයි. ඉදිරි පාදයේ ආරක්ෂාකාරී පහරක්. තවමත් ඉවසිලිවන්ත ලෙස තමයි රිච්මන්ඩ් කණ්ඩායම ප්‍රතිකරණය යෙදෙන්නේ. මම හිතන්නේ නේද බාස්ලගෙන් පණිවිඩයක් ලැබෙන්නේ නැති. අක 10 ප්‍රතිකරුවා පන්දුවට පහර දෙන්නේ. නැවතත් පෙර පරිදිමයි. හොඳ පන්දුවක් හොඳ දගවීමක් අන්තර්ගත වෙලා තිබ්බයි පන්දුවේදී. ඔව් කේෂව දැන්
තනතිරු තුල යම් දගකැවීමක් දක්න ලැබෙනවා. අර අපි මම චාර්යයක් සමගිනුත් කතා කළ කාරණාවක් තමයි අර වේග පන්දු යවන්නන්ගේ පාද සලකුණු ඒ අන්තයේ දැවටි තිබෙනවා. නග පන්දු යවන්නන් මේ අන්තයේ සිට පන්දු යවමින් අර ඒ ෆුට් මාක් වලට පන්දු යවලා නම් දගකැවීමක් අපේක්ෂා කරනවා. ග්ලාන්ස් කිරීම එක ලකුණයි. ප්‍රථම ලකුණ වේගයෙන් පණිවිඩය දෙවන ලකුණටත් ආරාධනය. තුන්වෙනි ලකුණ සඳහා වේගයෙන් ප්‍රතිමාරු කර ගන්න අවස්ථාවේදී හොඳ කඩළු අතර ධාවනයක් මේ පිටිකරුවන් යුගලය තුලින්. එයත් සමගින් මානිත රාජපක්ෂගේ පන්දු වාරයේ නිමාව දකිනවා. රිච්මන්ඩ් කණ්ඩායම ලකුණු 280යි කඩළු 8ක් දැවීම. මට මේ ජේෂ්ඨ ක්‍රීඩකයන් සහ කවිදු අතර අදහස් සුවමාරුවක් කරන අවස්ථාව අරෝෂ දුර්සිත් දර්ශන කවිදු නිම්සර සහ කවිෂ ගිත්මාල් හොඳ අනාගතය පැහැදිලි ක්‍රීඩකයෙක් දුර්සිත් දර්ශනත් අසිත් දර්ශන 1998 දී මහින්ද විද්‍යාලයට නායකත්වය ලබා දුන් අසිත් දර්ශනගේ ආදරණීය පුතුණුවන් 2026 වසරේදී ඔහු මේ වසරේදී උපනායකයා ලෙසින් කටයුතු කරනවා මහින්ද විද්‍යාලයේ ආරම්භක පිතිකරුවා. මේ තරගය තුල මහින්ද විද්‍යාලය වැඩි බලාපොරොත්තු තබා ගන්න ක්‍රීඩකයෙක් වූ නැවතත් කවිදු නිම්සර කැඳවා තිබෙනවා ගාලු කොටු පවුරන්තෙන්. ඊයේ දිනේදී මේ සැසිය තුල එකදු කඩොල්ලක්වත් දවා ගන්න මහින්ද විද්‍යාලයේ පන්දු යවන්නන් සමත් වෙන්නේ නැහැ. දිවා ආහාරයත් තේ භෝජන තතර කාල සැසිය තුලදී එවරෙන් පන්දුවේ හොඳ දෝලනයක් අන්තර්ගතව තිබුණා. කඩුල තුලට තමයි ඔහු පන්දුව දෝලනය කරන්නේ. එක් ලකුණක් කරා පිටිකරුවන් දෙදෙනා පැති හොමාරු කර ගන්නවා. කවිදු නිම්සරගේ පන්දුවේ දෝලනයක් අන්තර්ගත වෙන බවක් තමයි පෙනී යන්නේ. පෙර පන්දු වාරයේ අපි දුටුවා ඔහුගේ පන්දුවේ දෝලනය. කඩුල තුලට පන්දුව දෝලනය කිරීමට තමයි ඔහුගේ උපරිම උත්සාහය. ඔහුගේ පන්දු යන ඉරියව්ව අධ්‍යයනය කළොත් ඔහු ලබා ගන්න ඇන්ගල් එක තුලින් විශේෂයෙන් දකුණතින් රවුන්ඩ් විකට් ආකාරයෙන් පැමිණ ඔහු පන්දු යැවීමේ කාර්යය නතවන්නේ අර ඇන්ගල් එක පාවිච්චි කරලා දෝලනයක් ඔහු ලබා ගන්න ආකාරය දක්න ලැබෙන්නේ. තවත් ස්ලිප් ක්‍රීඩකයෙක් කැඳවනවා. මේ දක්වා ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් පමණයි පන්දු රැකීමේ කාර්යය නිරත වුණේ. ෆයිනල් කලාපයේ සිටි ක්‍රීඩකයා සෙකන්ඩ් ස්ලිප් සඳහා කැඳවනවා. එනෝ දැන් ස්ලිප් ක්‍රීඩකයන් තුනක් ගලි ක්‍රීඩකයෙක් අන්තර්ගතව තිබෙනවා පන්දු රැකීමේදී. බලමු කවිදු නිම්සර. එවරනම් පිට ඉන්න කෙලින් පතිතය පායිනටත් ඈතින් පන්දුවේ ගමන් මාර්ගය. දෝලනය නම් විස්තරම්. පිටයිරදම් දෙසින් තමයි අරෝෂ උදයංග වැඩිම පන්දු රකින්න ප්‍රමාණයක් ස්ථානගත කරලා තිබෙන්නේ. අනිවාර්යයෙන්ම කවිදු නිම්සරගේ කාර්යභාරය වේ යුත්තේ පිටයින ආක්‍රමණය කිරීම වේ යුතුයි. අනිවාර්යයෙන්ම කවර්ස් ක්‍රීඩකයා එක්ස්ට්‍රා කවර්ස් වෙත කැඳවා තිබෙනවා. අර පුනාල් විසින් එල්ල කරනු ලබන ඩ්‍රයිව් පහර වළක්වා ගැනීම සඳහායි එක්ස්ට්‍රා කවර් කලාපයට කවර් රංගා තිබෙන්නේ. දැන් අන්න තර්ඩ් ස්ලිප් ඉරින්දේ සිටි ක්‍රීඩකයා දැන් කැඳවනවා මිඩ් විකට් කලාපය දක්වා.
පන්දුවෙන් පන්දු උපාය වෙනස් කරනවාද? නෑ ඉස්කාලෙක් කලාපයට කැඳවන්නේ ඕක. පැහැදිලි නෑ තවමත් උපාය නම්. එවරත් කඩුල තුලට පන්දුව දෝලනය කරන්නේ කවිඳු නිම්සර. එතරම් පාත්සල්නයක් දක්ව ලැබුණේ නෑ එම ප්‍රහාරය තුල ඈතින් සිට පන්දුවට පහර දෙන්නේ. නමුත් ගැටලුවක් නැහැ, දවාගෙන අවස්ථාවක් නැහැ. මේ ක්‍රීඩකයන් නිරන්තරයෙන් Tamanගේ ශාරීරික උණුසුම තබා ගැනීම සඳහා ඒ ව්‍යායාමයේ නිරත ආකාරය සෑහෙන අවරශ්මියක් මේ වන විට ගාලු ජාත්‍යන්තර තනතිරු වෙත පතිත වෙනවා. එවරාසන්න අවස්ථාවක් උත්සාහයක් දරනවා නමුත් අවස්ථාවක් නැහැ. ඒ අතර වාරයේ පිටිකරුවන් දෙදෙනා වේගයෙන් පැතිහුව මාරු කර ගනිමින් සිටිනවා. ලකුණු 4ක්. එය රැකගත්තා නම් අනිවාර්යයෙන්ම අද දවසේ උඩ පන්දුවට පත්වන්න නියත වශයෙන් ඉඳ තිබුණා. අපි දුඩුව කේශව මේ තර්ඩ් ස්ලිප් සිටි ක්‍රීඩකයා තමයි මේ විදියට ෂෝට් ඉස්කලෙක් කලාපේ වෙත කැඳවන්නේ. නමුත් විනිසුරාගේ ආසන්නයෙන් පන්දුවේ ගමන් මාර්ගය සිදුවන්නේ. නැත්නම් පුණ්ඩු උපනහරා බලමු එම උඩ පන්දුව. එය රැකගත්තා නම් කියා හිතන උඩ පන්දුවක්. පහසු නෑ. නමුත් රැකගත්තා නම් දිනේ උඩ පන්දුවේ වන්නට තිබුණා. උපායශීලීව පන්දු යොමු කරා කවිඳු නිම්සර. මේ වෙලාවේ රිච්මන්ඩ් විද්‍යාලයට අවශ්‍ය වන ලකුණු කොහෙන් හරි කමන්නේ. ලකුණු ලැබෙනවා නම් උගේ ලකුණු 300 කරා හිමි ඉක්මනින් ගමන්. ඔව් එවර එල්ලීමක්. නමුත් විනිසුරු නිහඬයි. පිට ආසන්නයෙන් තමයි පන්දුවේ ගමන් මාර්ගය. හොඳ පාලනයක් තිබෙනවා කමිදු නිම්සරගේ පන්දු යැවීම තුළ. විශේෂයෙන් පෙර පන්දුවේදී පායින් ආක්‍රමණය කළා. දැන් මේ පන්දුවට පැමිණෙද්දී නැවතත් පිටින් ආක්‍රමණය කරනවා. විවිධත්වයක් තියෙනවා ඔහුගේ පන්දු යැවීමේදී. එවරත් ඉදිරි පාදිනුයි පන්දුව පිළිගන්නේ. එයත් සමගින් පන්දුවාර 123ක නිමාව දකිනවා. රිච්මන්ඩ් කණ්ඩායම ලකුණු 285යි කඩලු 8ක් දැවි. Well, ladies and gentlemen, there it is. The first six of the 121st Lovers Quarrel. Netuja is making some moves here. It was in the air for a while, but he finally made the ground as well. And Richmond Dice moves on to 290s now, with 2 wickets in hand. Good delivery that is from Mahinda Rajapaksa this time. After getting hit for a 6. Bit too full that time, and Netuja comes down the ground and just whacks it. Whacks it through mid-on for a 6.
Now there are some number of fielders in the boundary line as well from Mahinda bowling lineup. Maybe they're expecting Richmond Knights to go hard this time, making them make mistakes and get the wickets. Long on fielder. That's where the first 6 of this over went, over that fielder. Left it alone by Nethuja. A dot ball to end the over. The 6 runs on it. Richmond Knights after 124 overs. Richmond Knights are on 291 for 8. Super high speeds, ultra low latency, a steady connection that keeps outperforming. The most stable internet connection. SLT Mobitel Fiber. Fastest, most stable, unstoppable. Welcome to Dimsara to continue. Outside off, bit of shape away from the left-hander, and Punal left it alone. Well, it's the 300 the score that Richmond Knights have on their mind part. Well, maybe, but still what I don't understand is why not them trying to score runs much more quicker than trying to be slow in this kind of a batting pitch that works in the favor of the batters. Oh, will you miss field? A quick outfield, it will run away for 4. 295. What Richmond has got now. And then it's the bye. It is a leg bye called by the umpire, but still a 4. Good work from the keeper as well behind the stump, but it was far away from his hand to grab it on. Lots of discussions between the bowler and the fielders. They want to get these 2 wickets quickly. Yup, leg buys indeed, hits the pad and goes away. Runs are now flowing for the Richmond side. 6 in the previous over. Now it's a free run. Much better delivery that time from Kavin. Very good comeback from Kavin. You can see by the discussions and the body language from the Mahinda camp that they are really desperate for these 2 wickets. They really need to get rid of these batters quickly to come out and bat. Don't get me wrong, Mahindians have a good batting lineup. They have a wonderful batting lineup. But they need to some overs in the middle as well to get into that rhythm to score runs. Yes, they have a team there, batting lineup that's capable of scoring 300, 400, 500 even. But they need some time in the middle to get into that groove. Without that time, they are wasting precious time here with these bowling overs. Yes, indeed. The time is what matters now. 1 more extra day left for this 3-day encounter. The 121st Mahinda Richmond Lovers Quarrel. It's already half of the day has been spent. Richmond Knights are still batting with 2 wickets this time up in there. Just over that fielder. Long work for the fielder. Will he cut it off? No, he won't. 4 more runs in this over. And Richmond Knights move on to 299. 1 more delivery left in this over as well. 1 run away from that triple number, the magic number 300 as well.
They took a day and a half to get here. It has been a grind. It hasn't been easy up against these fast bowlers and the spinners of Mahinda attack. But they're slowly but surely getting there. Something to be concerned for the Mahindians. 2 more wickets left. They have to get these 2 wickets very quickly and get onto the pitch to bat, score some runs very quicker, build some pressure among the Richmond bowlers. This time much better from Kavindu Nimsara. Will be just a single to end the over as well. Richmond with that single comes for the 300 run marks with 8 wickets. Well, the skipper is back. Left arm leg spin. And he gets a left arm on the strike as well. They were both left-handers. So what can Arosh Udayanga do? Oh, are they asking for it? A really good turn from Arosh Udayanga that time. Well, you can really see it. The slip is frustrated. He think he got him. But the umpires with the batsman on this one. Was there a bit of a glove? They were asking for a glove or LBW. This time that looks straight. But umpire still silent. Kunal trying to go for that sweep. Arosh Udayanga, the bowling change, making some few deviations and few games in the batsman's mind. He's building pressure now. Straight bat, straight face, should be a double, easy double, but they'll stick to a single. Oh, misfield, they are coming back for no, yes, they won't. They'll stick to a single. That will get Netuja back on strike. Another left-hander. Pushed it towards long off for a single. Correction, long on. Well, something interesting, Pawan. We haven't yet to see Sehas Housing's bowling, the leg spinner. This time short, cut away. Oh, mix up in the middle, directly to it again. It was a direct hit. But the batsman made his ground just in time. There was no run there. But really good work from the fielder out there.
And with that, the end of the 126 over, Richmond Dites are on 302 for 8. And with that, the drinks break is on. දකුණුලක ගාලුපුරවරේ ඖෂධ අලෙවිකරණයේ සහ බෙදා හැරීමේ ප්‍රමුඛයා ලෙස නම්දරු සන්නාම හිමිකරු ක්‍රිස්ටල් ෆාමසි සිල්ලර සහ තොග වශයෙන් ඖෂධ විකිණීම සහ බෙදා හැරීම ක්‍රිස්ටල් ෆාමසි පුද්ගලික ආයතනය ගාල්ල කරාපිටිය සහ ක්‍රිස්ටල් ෆාමසිටිකල් පුද්ගලික ආයතනය ගාල්ල විශිෂ්ට සහ සහනදායි සේවාවන් තවත් ඉදිරියටත් විශ්වාසීව ඔබ වෙත ලබා දීමට අප සූදානමින් සිටිමු. ඔබේ සෞඛ්‍ය අපගේ මෙහෙවරයි. Filing your tax return does not have to be complicated. Lanka Next Consulting ensures accurate and fully compliant tax and business consultancy services. From individual returns to expert business advisory, we cover it all. Contact Lanka Next today and run your business with confidence. විද්‍යාව දිනේෂ් ෂෙට්ටිආරච්චි සත්‍යාගාල්ල විද්‍යා විෂය ගාලුපුර විශ්වාසය දිනේෂ් ෂෙට්ටිආරච්චි විමසීම් 077 788 962 පසු පෙළ බුද්ධිමතුන්ටත් සෙට් ඉදිරි පෙළ රිසල්ට් ගන්නත් සෙට් කඩපිලටත් සෙට් වැඩවලටත් සෙට් මල් වවන්නත් සෙට් මල් කඩන්නත් සෙට් කෙල්ලටත් සෙට් බලු පැටියටත් සෙට් ස්පීඩ් බජට් යූසේජ් Well, this should have been the call. Mahinda Rajapaksa, their best bowler, up against the off spin as well, up against the tailenders, the two left-handed tailenders. Oh, this one up in the air. This should be taken. Oh, goes all the way. Just over. That's the second six. And Netuja continues his innings. For a moment, I thought that would be taken from Dulcet Darshan, and at the long on position, it was there for a while. But in the end, it was very lucky from Netuja to get it on over the boundary line. It was in the a very good work from Dulcet Darshana
but not enough to get the catch or stop the boundary. That was in the air for a while, just over the rope. Nepal showing the power he confesses. Well, that's the end of that. And Kavi Namsara will bowl from the 410 to continue. Well, it will be a change in the bowling, and then Arosha Udayanga will bowl from the 410. So that's a bit of a different. Usually we see the spinners coming from the city end, but this time Arosha thinking we need to bowl spinners from the both side and bringing himself on from the 410. Bit more flight, bit more drift, and bit more turn, but Kunal defenses is out. That field is still there, the long off position. Maybe Arosha Udayanga that was drifting away from the leg side. Tried a little bit of leg glance but couldn't get it on the bat. It's a very good delivery from Arosha Udayanga, turning into the batsman, targeting those wickets. His wicketless so far in this Lovers Quarrel. Oh, this time he sweeps and gets it. Well, Puna seems to be struggling running. Yeah, he's having some kind of a struggle with his leg. Seems like a cramp maybe. It's really hot out there, I'll tell you that. The sun is blazing down in these players. It's not easy out there. It's a real grind for everyone, even the bowlers and the batters. You have to fight for every single run. And also that was the end of that over as well from Arosha Udayanga. Richmond Diets are now on 312 for 8, and Mahinda Rajapaksa to continue on from the city end. Almost just short of that fielder, the short leg. Sorry, it's silly point. They could have been grabbed just short of him. But that was what they were looking for. That silly point is coming into the play. Oh, this time Major Sun goes away down to the boundary line.
Can he cut off it? Yes, he does well. They are sticking to a single. Sorry, 2 runs, so they will have Netuja back on strike. 2 back-to-back chances from Mahinda Rajapaksha now. It was a big booming drive and it found the edge, but it was way too wide for the slip to catch that one. This time left it alone. The turn from Mahinda Rajapaksha tells everything. How he created those early chances. A really good turn, a really good spinner of the ball, Mahinda Rajapaksha. Once more left it alone. Well, it seems like that's the play he got. First one defended, almost gone because of the silly point. It was just too short. Second one, he tried that big booming drive. It tips and went away from the first slip, and then he just keeping things lefting alone. Oh, that's given! Finally, Mahinda Rajapaksha breaks it, and that's the 9th wicket gone. Netuja tries to sweep it after leaving it alone for few deliveries. This was straighter, coming wicket to wicket, and he has to walk back. Really good, really good from Mahinda Rajapaksha. Here's the replay. Netuja, he was planning to do something different, but this time it was a dead straight delivery right onto the middle stump. Now he has to depart. 9 wicket falls for Richmond Dites. 1 more wicket left for their first inning. Mahinda Rajapaksha, he has been the key wicket taker for Mahindians for the day number 2. Since the day started, it was his day, taking wickets, making sure his side is still alive on this day. And with that comes the new batter. 10 Dias, that is Pawan. Well, new introduction for the Lovers Quarrel as well. His debut game. Well, Pawan, Richmond Dites debuting 7 players in this Lovers Quarrel. SLT Mobitel Fiber. නොවෙනස් අතිවේගයක් unlimited packages රැසක් SLT Mobitel Fiber වෙතින් 100 Mbps සිට 1000 Mbps දක්වා unlimited data සහ voice package මාසකට රුපියල් 5900 සිට සුපිරිම unlimited වෙනස අත්විඳින්න SLT Mobitel Fiber. Where great moments come alive and every celebration begins. Refresh yourself with our natural, freshly made juices and indulge in delicious cakes and irresistible desserts and short eats crafted with passion and care. From joyful gatherings to everyday treats, we bring people together with flavors everyone loves. Proudly recognized as the Best Brand Award in the Southern Province. Visit our outlet today and experience the taste and the freshness. Oh, they're asking for a catch behind the stumps, but the umpire is silent. 10 Dias coming in, trying to go at it, but misses. Well, that's the end of that over.
තවත් පන්දු වාරයක් ආරම්භ කිරීමට සූදානම්. කළුකොටු පෞරන්තයේ සිට පන්දු යැවීමේ කාර්ය සඳහා කැඳවා තිබෙනවා නායකයා රෝෂ් උදයංග. අවසාන කඩුල්ල තවත් එක කඩුල්ලක් පමණයි ඉනිම අවසන් කිරීම සඳහා දවා ගැනීමට ඉතිරිව තිබෙන්නේ මහින්ද විද්‍යාලීය කණ්ඩායමට. ඒ අතර වාරයේදී තවත් විශේෂ පුද්ගලයෙක් අපි සමගින් එකතු වෙනවා. ඒ 1985 මහින්ද විද්‍යාලයේ පළමු පෙළ ක්‍රිකට් කණ්ඩායමේ නායකත්වය දරූ 1982 සිට 85 දක්වා මහින්ද විද්‍යාලීය ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරමින් මහතරඟ ක්‍රීඩා කළ ඊට වඩා එතනින් එහාට ගොස් ඔවුන්ගේ අධ්‍යාපනය තුළ ආචාර්ය උපාධියක් සහ සම්පූර්ණ එවරයිල්ලීම ප්‍රබලයි. අවස්ථාවක් නැහැ දවා ගැනීම සඳහා විශේෂයෙන් ඔහු අධ්‍යාපනය තුළ අධ්‍යාපනයෙන් ඉදිරියටම ගොස් ආචාර්ය උපාධියක් සම්පූර්ණ කොට තමන්ගේ වෘත්තීය ජීවිතය තුළ රුහුණ විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරයෙකු සහ ඉංජිනේරු පීඨයේ හිටපු පීඨාධිපති ලෙස කටයුතු කළ එවැගේම ජාතික ඉංජිනේරු පරීක්ෂණ සහ සංවර්ධන මධ්‍යස්ථානයේ සභාපති ලෙස කටයුතු කරා. ඉතින් අපි සමගින් එකතු වෙනවා 1985 මහින්ද විද්‍යාලයේ ක්‍රිකට් කණ්ඩායමේ නායකත්වයට යළු චිත්‍රා ලම්බවත්ත මහතා. ප්‍රථමයෙන්ම ඔබතුමන්ව පිළිගන්නවා අපේ සාකච්ඡාව සඳහා. ප්‍රථම ප්‍රශ්නය මම හිතන්නේ 1985 දී ඔබතුමන් මහා තරඟයක් ක්‍රීඩා කරනවා කියලා කියන්නේ 2026ට එද්දී අවුරුදු 41ක් පසු කර තිබෙනවා. අවුරුදු 41ක් ගෙවී ගිහින් තියෙනවා. දැන් තමන්ගේ දරුවන්ගේ වයසේ ළමයි පිටිය මැද ක්‍රීඩා කරනවා. මොන වගේ හැඟීමක්ද දැනෙන්නේ මේ ඔබ ක්‍රීඩා කළ තරඟයේ සිට මේ තරඟයේ දෙස අද ප්‍රේක්ෂකයෙකු ලෙස අද නරඹන්නෙකු ලෙස මේ තරඟේ නරඹන විට මොන වගේ හැඟීමක්ද ඔබට දැනෙන්නේ? බොහොම ස්තුතියි මට ආරාධනා කිරීම පිළිබඳව. ඇත්තට මට මේක කාණ්ඩ 3ක් හැටියට දක්වන්න පුළුවන්. ඒ කියන්නේ මම කුඩා කාල සිට කියන අවුරුදු 5-6 සිටම අපේ මහා තරඟ බලන්න යොමු වුණා. එතකොට ඒම ඉඳලා ඊට පස්සේ අවුරුදු 11න් 15 ක්‍රිකට් කණ්ඩායමට සම්බන්ධ වුණාම ඇත්තටම ක්‍රිකට් ක්‍රීඩකයෙක් හැටියට අපි මේ මහා තරඟ වලට සම්බන්ධ වුණා. ඒ වගේම තමයි අවුරුදු 15 දී මම පළමු වෙල කණ්ඩායම නියෝජනය කරා 1982 දී. ඒ වගේ අර ඔබ කිව්වා වගේ 85 දී නායකත්වය දරන්න මට පුළුවන් වුණා මම පළමු පෙළ කණ්ඩායමේ. ඉතින් මේ ඊළඟට ආදි ශිෂ්‍යයෙක් හැටියට මම නොකඩවා කියන්නේ ලංකාවේ රැඳී සිටිය කාලය තුල හැමදාම මේ තරඟ බලන්න එනවා. ඉතින් ඇත්තටම ඒ කාලේ මේ කාලේ බලද්දී විවිධ කෝණ වලින් අපිට බලන්න පුළුවන් මේ තරඟ දිහා. ඇත්තටම දැන් අපි සෙල්ලම් කරන කාලේ ඒ කාලේ ඇත්තටම අපේ ක්‍රීඩාංගණයේ අපිට ටර්ෆ් විකට් එකක් ගන්න දෙල්ලක් තිබුණේ නැහැ. ඉතින් අපි ඇත්තටම මැටින් එකේ සෙල්ලම් කරලා පුරුදු කරලා ඇවිල්ලා ඇත්තටම සමහර වෙලාවට බිග් මැච් එකට නැත්නම් මහා තරඟෙට තමයි මේ ටර්ෆ් එක ක්‍රීඩා කරේ. ඒ වගේ අපහසුකම් තියුණා. මොකද අපි ක්‍රීඩා කරපු අය දන්නවා. එතකොට තන තිල්ලකයි මැටින් එකයි ක්‍රීඩා කරද්දී පන්දු එන සහ පන්දුලේ හැසිරීම සම්පූර්ණයෙන්ම වෙනස්. නමුත් දැන් අපිට ආදි ශිෂ්‍යයන් හැටියට පාසලක් හැටියට පාසල් සංවර්ධන සමිටුව හැටියටත් අපිට පුළුවන් වෙලා තියෙනවා අපේ නවත වර්තමාන ක්‍රීඩකයන්ට ඒ පහසුකම් දීලා තන දිල්ලවල ප්‍රැක්ටිස් කරලා පුහුණු වෙලා ඒ වගේම තමයි උපකරණ හොඳ අවශ්‍ය උපකරණත් දැන් ඔවුන්ට තියෙනවා. මොකද ඒ අවධියේදී අපිට එච්චර හොඳ උපකරණ බැට් බෝල නැත්තම් පෑඩ්ස් ඒවා අපිට තිබුණේ නැහැ. ඉතින් අපි ඒ වගේ දුෂ්කරතා මැද තමයි අපි ක්‍රීඩා කරේ. මගේ මේ වම් කකුල ඉස්සරහා බැලුවොත් එහෙම තුවාල 4-5කුත් තියෙනවා. මේ බෝලේ වැදිලා බැට් කරන්න වැද්දි. මොකද මේ පෑඩ්ස් වල ආරක්ෂාව ඉතින් මදි. නමුත් දැන් ඉතින් ක්‍රීඩකයන්ට ඒ පහසුකම් තියෙනවා. ඊට අමතරව තාක්ෂණය තියෙනවා. තමන්ගේ පුහුණු වීම ඕන නම් වීඩියෝ ගත කරලා ඒව බලන්න පුළුවන්. තමන්ගේ අඩුපාඩු හදා ගන්න පුළුවන්. ඒ වගේ මේ හැකියාව තියෙනවා. කෙසේ වෙතත් අපි දකිනවා දැන් ගිය අවුරුද්දේ සිට අපි මේ තරඟය දවස් 3ක් ඉතින් පවත්වනවා. ඒ නිසා මේකේ හොඳ තරඟකාරීත්වයක් තියෙනවා. ඉතින් නමුත් හොඳට තරඟ කරන කණ්ඩායම දිනාවි කියලා මට හිතෙනවා. ඒ අවස්ථාවේදී ආසන්න අවස්ථාවක් උඩ පන්දුවක් රැක ගන්න වයස් සමගින් රිච්මන්ඩ් විද්‍යාලයේ සම්පූර්ණයෙන්ම අවසන් කරන්න සමත් වෙන මහින්ද විද්‍යාලයේ පන්දු යවන්න ලකුණු 315කට ඒ උඩ පන්දු රැක ගැනීමත් සමගින් ස්ලිප්හි සිට හොඳ උත්සාහයක් දරනවා උඩ පන්දු රැක ගැනීම සඳහා. මෙන්න නැවතත් පුරූපණ හරහා මණිත රාජපක්ෂ අද දවසේදී සාර්ථක ප්‍රතිඵලත් කරගත් පන්දු යවන්න පිටේ පිටත ධාරය සොයා ගන්නවා පන්දුව. ඒ අනුව සැති 5ක් ක්‍රියාත්මක වූ වෙනීමක්
යෙදිනේ 63ක් අදවසේදී 62ක් සම්පූර්ණම පන්දුවාර 130කට ආසන්න සංඛ්‍යාවක් ක්‍රීඩා කළ ඉනිමක අවසානය ලකුණු 315කින් ඉලෙක්සන්ට වන්නේ අමීෂ සහ රනිදු රන්විනු ලකුණු 80 බැගින් ලබා ගන්න සමත් වුණ ඉනිමක් විශේෂයෙන් ලකුණු 11 දී කළු දෙකක් දැවි ගොස් එතෙන් සිට කෙමෙන් කෙම ගොඩනැගූ ඉනිමක අවසානයයි එලෙසින් ඔබ දකින්නේ. අපි මේ කතා කරමින් සිටියේ මහින්ද විද්‍යාලයේ හිටපු ක්‍රිකට් නායක චිත්‍ර ලබවත්ත මහතා ගැන. ඔබ ඒක හොඳ දැනකට ගෙනාවා. මේ තරඟයේ කොතරම් වෙනස් වුණත් තරඟයට කොතරම් තාක්ෂණය ආවත් ඒ අත්දැකීම එක වගේ කියන කාරණාව. අපි යමු 1982 වසරට. ඔබ මහින්ද විද්‍යාලීය පළමු පෙළ ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරමින් පළමු වරට මහා ක්‍රිකට් තරඟයක් නියෝජනය කරන අවස්ථාව. පොඩි කාලේ ඉඳලා ඕනෑම ශිෂ්‍යයෙක් ක්‍රිකට් ක්‍රීඩාව කරන්න එන වයස අවුරුදු 11න් 15 ඉඳලම ක්‍රිකට් ගහන්න එන ඕනෑම කෙනෙක්ගේ බලාපොරොත්තුව තියෙන්නේ කොහොම හරි කරලා මහා තරඟයක් සෙල්ලම් කරනවා කියන කාරණාව. 1982 වසරේදී ඔබට මහා තරඟයක් ක්‍රීඩා කරන්න අවස්ථාව ලැබෙද්දී පාසල වෙනුවෙන් ගහන්න ලැබෙද්දී පාසලේ ජයග්‍රහණය වෙනුවෙන් උරෙනුර සටන් කරන්න අවස්ථාව ලැබෙද්දී මොන වගේ හැඟීමක්ද දැනුනේ දා ශිෂ්‍යයෙක් විදිහට? ඇත්තටම ඒක මං හිතන්නේ ඕනම ක්‍රීඩකයෙක් නැත්නම් ක්‍රිකට් ක්‍රීඩකයෙක් හැටියට ලබන්න පුළුවන් ඉතාම විශේෂ වරප්‍රසාදයක් වෙනවා මහා තරඟයට ඉදිරිපත් වෙලා ක්‍රීඩා කරන්න ලැබීම ගැන. මට ඇත්තටම දැන් ප්‍රේක්ෂකයන්ගේ ප්‍රමාණය බැලුවාම මට ඒ දවස්වල මීට වඩා වැඩිපුර ප්‍රේක්ෂක සංඛ්‍යාවක් අපේ මේ ක්‍රීඩාංගණවල දකින්න ලැබුණා. ඉතින් මං හිතන්නේ ඊටත් අමතරව දැන් ඇත්තටම අපේ මේ ප්‍රේක්ෂකාගාර මේ බවුන්ඩරි ලයින් එකෙන් ටිකක් ඈත් වෙලා තියෙන. නමුත් ඒ කාලේ ඇත්තටම බවුන්ඩරි ලයින් එක අසල තියුනේ. ඒ නිසා මිනිස්සුන්ගේ නැත්තම් බලන අපේ ස්පාසල් ළමුන්ගේ එහෙම කෑකෝ ගහන දේවල් එහෙම හොඳට ඇහෙනවා. ඉතින් ඒ නිසා අපි බවුන්ඩරි ලයින් එකේ ෆීල් කරන්න ආවහම වුණත් ඔවුන් අපේ නම් කියලා කතා කරනවා. ඒ වගේම සද්ද ഘോഷා තියෙන නිසා මම හිතන්නේ පීඩනය ඉතින් කොයි වෙලාවෙත් මොන තරගෙත් තියෙනවා. නමුත් ඒක ලොකු අත්දැකීමක් වුණා මේ පළමු කියන්නේ මම ඇත්තටම ඒකට අවුරුදු 15 සම්පූර්ණ කරා විතරයි ඒ තරඟයට සම්බන්ධ වෙනකොට 15 නායකයා වෙලා ඉඳලා තමයි මම ඒ තරඟේ ඊළඟට මහා තරඟයට සම්බන්ධ වුණේ. එතකොට මේක මම හිතන්නේ ඒක අමතක කළ නොහැකි තරඟයක්. ඔව් වයස අවුරුදු 15 දී ඔබ පළමු වරට මහින්ද විද්‍යාලීය ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරලා 1985 දී කණ්ඩායමේ නායකත්වය හිමි වෙනවා. ඉතාමත් සීමිත පිරිසකට හිමි වෙන අවස්ථාවක්. සාමාන්‍යයෙන් පාසලක ළමයි 5000ක් ඉගෙන ගන්නවා නම් ඒ 5000න් එක්කෙනෙක්ට විතරයි ඒ අවස්ථාව ලැබෙන්නේ. ඒකත් මේ අද දශක 12ක් ගෙවි ගොස් තිබෙනවා. වසර 121ක් ගෙවි ගොස් තිබෙනවා. නායකවරු ඉන්නේ 120 දෙනෙක් පමණ. ඉතාමත් සීමිත පිරිසක්. ඉතින් ඒ අවස්ථාවත් ඔබට ලැබෙනවා 1985 දී. නායකයෙකු ලෙස ඒ වගකීම බාර ගනිද්දී මොන වගේ හැඟීමක්ද දැනුනේ 1985 වර්ෂයේදී? ඔව් ඇත්තටම අපි 1985 වසරේ අපේ කණ්ඩායම හොඳ කණ්ඩායමක් හැටියට තිබුණා. නමුත් රිච්මන්ඩ් කණ්ඩායම අපිට වඩා ශක්තිමත්ව දක්ෂව හිටියා. ඇත්තට ඕනම තරඟයක් කවුරුත් ඉදිරිපත් වෙන්නේ දිනන්න කියලා. ඉතින් මම හිතන්නේ ඔවුන් අපිට හොඳ සටනක් දුන්නා. ඉතින් අපිත් ඒකට නොබියව මුහුණ දීලා නායකයෙක් හැටියට මමත් මගේ උපනායකයා සුජිත් විජේසුන්දරත් අපි දෙන්න මම හිතන්නේ පැය 3කට අධික ප්‍රමාණයක් විකට්ටුවේ රැඳී ඉඳලා ඔහු ලකුණු 50 ගාණක් ලබා ගත්තා. මම ලකුණු 44කට දැවී ගියා. අපි කොහොම හරි මේ අපි එම තරඟයත් හොඳට ක්‍රීඩා කළා මේ නිම කරන්න අපිට ජය පරාජයෙන් තොරව ඇත්තටම නිම වුණේ. මෙහිදී මට කියන්න කැමතියි අපි 1983 අමතක නොවන තරඟයක්. මම හිතන්නේ ඒක ඒ කාලේ හිටපු අය දැකපු හොඳම තරඟය වෙන්නත් පුළුවන්. ඒ විශේෂත්වය තමයි ඒක දෙදින තරඟයක් හැටියට පැවැත්ුනේ. පළවෙනියෙන්ම රිච්මන්ඩ් පිළ පන්දුවට පහර දෙන්න වුන් තෝරගත්තා. පළවෙනි විවේකය කියන්නේ වෝටර් බ්‍රේක් එක වෙනකොට විනාඩි 45න් ඒ දවස්වල වෝටර් බ්‍රේක් එක දුන්නේ. රිච්මන්ඩ් පිළ ලකුණු 24ට අපි විකට් 7ක් දවා ගත්තා. කියන්නේ රිච්මන්ඩ් පිළේ ලකුණු 24කට විකට් 7ක් අපි දවා ගත්තා. ඇත්තටම ඕනම කෙනෙක්ට තේරෙනවා මම හිතන්නේ ඒක ඒ වගේ තරගයක් අපි දිනන්න ඕනනේ කියන එක. නමුත් පොඩි අඩුපාඩු නිසා අපිට දිනන්න බැරි වුණා. නමුත් අන්තිමට 24 ඉඳලා මම හිතන්නේ චම්පක රාමනායක රිච්මන්ඩ් පිළට ක්‍රිකේට් කරා. ඒ වගේම කීර්ති ආර්යපාල ඔවුන් දෙදෙනා සම්බන්ධතාවයක් ගොඩනගලා ලකුණු 90 දක්වා රැගෙන ගියා. නමුත් ඔවුන් 110ට අපි ඕල් අවුට් කරා. ඊට පස්සේ අපි ඊළඟ දවසේ එදාම 260 ගාණක් ගහලා රිච්මන්ඩ් පිළට නැවතත් පන්දුවට පහර දීමට ලබා දුන්නා. ඔවුන්ගේත් විකට් 9ක් ගියා අවසානයේ වෙනකොට. ඉතින් ඒ විකට් එකක් තමයි අපිට දවා ගන්න තිබුණේ ජයග්‍රහණය සඳහා. මම හිතන්නේ ඒ මගේ ක්‍රීඩා කර අවුරුදු 4ේදී අමතක නොවන අවුරුද්දක් තමයි මේ 83 අවුරුද්ද. සාමාන්‍යයෙන් අර මේ
ක්‍රීඩා කරන ළමයෙක්ට ගුරුවරුන්ගෙන් එතරම් කැමැත්තක් ලැබෙන්නේ නැහැ පාසලේ පන්ති කාමරේ උගන්වන ගුරුවරුන්ගෙන්. මොකද අර සාමාන්‍යයෙන් අර වර්තමානයේදී සාමාන්‍ය මොකක් හරි ක්‍රීඩාවක් කරන ළමෙක් අධ්‍යාපනයට පොඩි අකමැත්තක් දක්වනවා. පොඩි ලිස්සායාමක් ඒක ඇතුළේ තියෙනවා. හැබැයි ඔබ ක්‍රීඩකයෙකු විදිහට කණ්ඩායමේ නායකත්වය ලබනවා වගේම අධ්‍යාපනය තුළ ආචාර්ය උපාධිය දක්වාම අධ්‍යාපනය ලබනවා. ඉතින් කොහොමද ඔබ පාසල් ගිය අවධියේදී මේ ක්‍රීඩාව සමග අධ්‍යාපනය සම්බර කරගත්තේ? ඒක අපි පණිවිඩයක් විදිහට ගෙනියමු මේ වර්තමාන පරපුරට සහ මේ විශේෂයෙන්ම ඊට වඩා වැදගත් වෙන්නේ අද ගෙදරිදන් අරබන ඇති මේ තරඟය අධ්‍යාපනය නිසා ක්‍රිකට් ක්‍රීඩාවට දක්ෂතාවය තිබිලත් ක්‍රිකට් ක්‍රීඩාවට යොමු කරන්නේ නැතුව ගෙදර නවත්ත ගන්න දෙමව්පියෝ. ඉතින් මේ දෙමව්පියන්ට මොන වගේ දෙයක්ද දෙන්නේ මේ ක්‍රීඩාව සහ අධ්‍යාපනය සමබර කරගත්ත කෙනෙක් විදිහට මේ දෙමව්පියන්ට මොන වගේ පණිවිඩයක් දරන් යන්නේ සහ මේ වර්තමානයේ ක්‍රීඩා කරන ක්‍රීඩකයන්ටත් මොන වගේ උපදේශයක්ද ඔබ ලබා දෙන්නේ? මෙහිදී මම තව පොඩි දෙයක් සඳහන් කරන්න. මම මහින්දේ සියලුම වයස් කාණ්ඩවල ක්‍රීඩා කණ්ඩායම් වල නායකත්වය හොබවුවා. අවුරුදු 11න් 15 13න් 15 15න් 17න් 18න් 15 සහ 19න් 15. ඒ ක්‍රිකට් ඊට අමතරව අවුරුදු 15න් 15 17න් 15 19න් 15 ෆුට්බෝල් නායකයෙක් මම තමයි. කියන්නේ 1985 ක්‍රිකට් නායකයෙක් මම, ෆුට්බෝල් නායකයෙක් මම, හොකි කණ්ඩායමක් අපේ දෙන හොකි උපනායකයා මම සහ අපේ නිවාසය පාසලේ නිවාසය බණ්ඩුගාවේ නිවාසය ඒකෙත් නිවාස නායකයෙක් හැටියට තමයි මම කටයුතු කරේ. ඉතින් අර ඔබ ඇහුවා කොහොමද මේ ගුරුවරුන්ගේ ප්‍රතිචාරය කියන එක ඇත්තටම ඉතින් ඒ දවස්වල ගුරුවරු මේ අධ්‍යාපනය ගැන තමයි වැඩිපුර මේ අපිව යොමු කරේ. ඉතින් යොමු කරන්න උත්සාහ කරාට අපේ මේ විවිධ තීන තරඟකාරීත්වය නිසා අපිට මට ක්‍රීඩකයෙක් හැටියට පන්තියේ රැඳී ඉන්න බැරි වුණා. රැඳී සිටීමේ කාලය බොහොම අවමයි. නමුත් කෙසේ වෙතත් අපි O level නම් සාමාන්‍ය විදිහට පාඩම් කරලා මේ පාස් වුණා. O level වලට පන්ති ඇත්තටම ගියේ නැති තරම් ගණන් වලට විතරයි ගියේ. නමුත් උසස් පෙළ ඉස්කෝලේ හදාරන්න අපිට වෙලාවක් නැහැ. මොකද අපි උදේත් ප්‍රැක්ටිස් කරනවා. කළා ඊට පස්සේ මහන්සි ඊට පස්සේ ඉස්කෝලේට එනවා. ඇවිල්ලා ඉතින් පොඩි වෙලාවක් රැඳිලා අයිමත් හවස ප්‍රැක්ටිස් කරනවා. ඉතින් ඒ නිසා මේ කොහොම හරි අපිට ඒ කාලේ අපිට හිටිබා අපේ පුහුණු කරුවෙක් කුපුල් සුමති පාල කියලා අපේ තුමාවත් මේ මතක් කරන්න ඕනේ. එතුමා අපිට ලෑස්ති කරලා තිබුණා අවේලාව. ඒ කියන්නේ 8න් 9න් පස්සේ අපිට විශ්වවිද්‍යාලයේ ඉගෙනුම ලබන මහින්දියන් කීප දෙනෙක් යොමු කරලා අපිට අධ්‍යාපනය ලබා දෙන්න, ටියුෂන් ලබා දෙන්න නොමිලේ. මම හිතන්නේ ඒකත් ගොඩක් පිටිවහලක් වුණා අපිට මේ අධ්‍යාපනයේ පැත්තට යොමු වෙන්න. ඇත්තට මට හොඳට මතකයි මේ මගේ නම අයන්නෙන් පටන් ගන්න ඉංග්‍රීසි ඇල්ෆබෙට් එක ඒ අකුර. ඉතින් ඒ දවස්වල රිසර්ච් වෙනකොට ඇල්ෆබෙට් එකේ අනුවනේ රිසර්ච් වෙන්නේ. ගෙවල් වලට එන්න SMS මොකුත් නැහැ. ලොකු ලයිස්ට්ුවක් කරනවා ඇවිල්ලා ඒක කියවනවා. ඉතින් මගේ නම දෙවනියට තියුනේ. මගේ නම තියලා මම පාස් කියලා කියනකොට අපේ ගණිත ගුරුවරයා මේ ගොඩක් සතුටට පත් වෙලා hina වුණා. උඹවටත් පාස් නේද කියලා. ඉතින් මම කියන්නේ ඉගෙන ගන්න බැරි කම නේ. නමුත් පන්තියේ රැඳී සිටීමේ ඒ කියන්නේ කාලය අඩු නිසා ඉතින් එතුමී හිතන්නේ නැති අයම මේවයි කියලා. නමුත් ඉතින් මම උසස් පෙළ හදාරලා අතර මට විශ්වවිද්‍යාලය ලංකාවේ විශ්වවිද්‍යාලයකට යන්න එක ලකුණයි මදි වුණේ. දැන් වගේ ඉස්සෙල් ස්කෝර් නෙමෙයි තියුනේ. ලකුණු 400කින් වැඩි ගන්න 238 තමයි 39 කට් ඔෆ් මාක් එක තියෙන. මට 38යි තිබුණේ. ඉතින් ලංකා විශ්වවිද්‍යාලය යන්න බැරුණා. මට ලුම්බිඹ විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු විද්‍යාව හදාරන්න ලැබුණා. ඒ වගේම එහිදී මම කරපු දක්ෂතා නිසා මට ආචාර්ය උපාධියක් නොමිලේම කරගන්න ලැබුණා. ඉතින් ඒ ටික කඩමින් පසු කරගෙන තමයි මම අද මේ ස්ථානයට ඇවිල්ලා රටටත් ප්‍රදේශයටත් පාසලටත් සේවයක් කරමින් ක්‍රියාත්මක වෙන්නේ. අපි වනිරය අත්තරගෙනම දෙමව්පියන්ට මේ ක්‍රීඩාව සහ අධ්‍යාපනය සමබර කර ගැනීම ගැන. ඇත්තටම ඒක ගොඩක් වැදගත්. මොකද අපි දකිනවා සමහර වෙලාවට දැන් මම ඇත්තට විශ්වවිද්‍යාලයේ ආචාර්යවරයෙක් හැටියට අවුරුදු 23ක් උගන්වනවා රුහුණු විශ්වවිද්‍යාලයේ. අපි දකිනවා ඒකෙදී ඉසෙල් ස්කෝර් එක අරන් ගොඩාක් ළමයිනෝ පොතේම හිටපු අය. ඒගොල්ලෝ ආවිල්ලා අධ්‍යාපනයේ කටයුතු කරාට ඒගොල්ලන්ට අර සමාජය ගැන දැනීම අඩුයි. නැත්තම් කට්ටිය අනිත් ළමයිත් එක්ක කටයුතු කරන්න ඕන විදිය පුළුවන් විදිය ඒගොල්ලන්ට ගොඩක් අමාරුයි. නමුත් ක්‍රීඩා කරපු ළමයි අපි දකිනවා ඒගොල්ලෝ ඇවිල්ලා කැම්පස් එකේ හොඳට ඒ අධ්‍යයන කටයුතු හොඳට කරගෙන අනිත් ළමයිත් එක්කත් හොඳට හැසිරලා ඒ පොදු වැඩවලට සහභාගී වෙලා උන් සාර්ථක ලෙස සමාජගත වෙලා ඒ රස්සාවල් වලට යොමු වෙනවා. විශේෂයෙන් මට තව මතකයි එක සිද්ධියක් තියෙනවා. එක ළමයෙක් ඇත්තටම දෙවනි පෙළ සාමාර්ථයක් ලැබුවේ. නමුත් ඔහු ගිහිල්ලා ඔහුට කර්මාන්තයකට ගිහිල්ලා වැඩ කරද්දී ඔහු අනේ මිනිස්සුත් එක්ක එක මේ සමාජශීලීව
ක්‍රියාත්මක නොවන නිසා ඔහුට එහි රැකියාව කරගෙන යාමේ අපහසුතාවයක් ඇති වුණා. නමුත් මේ ක්‍රීඩාව කිරීමේදී අපි දන්නවා ඇඟටම ශරීරයටම මානසික ශරීර සුවතාවයක් මානසික සුවතාවයක් ලැබෙනවා වගේම අපිට තීරණ ගැනීම දරා ගැනීම ශක්තියත් ඒකේ ලැබෙනවා. ඉතින් මම හිතන්නේ ඒ නිසා හැමෝම අඩුම ගානේ යම්කිසි එක ක්‍රීඩාවකටවත් ඔවුන්ව යොමු කළ යුතුයි කියලා හිතනවා. දැන් මම ඉස්කෝලේ වෙනුවෙන් ක්‍රීඩා කණ්ඩායම් 4ක 5ක මගේ හිටියා. මම බැඩ්මින්ටන් කණ්ඩායමේ හිටියා. ෆුට්බෝල් කරා, ඇත්ලටික්ස් කරා, හොකි කරා, ක්‍රිකට් කරා. ඉතින් මම හිතන්නේ ඒක වැඩිද කියලා හිතනවා. නමුත් ඒ හරහා අපිට ලැබුණු පන්නරය ශක්තිමත් වෙලා අපිට මේ දැනට පොලේ පහය ගහලා අපි සාර්ථකව අපේ මේ වැඩ කටයුතු කරන්න මම හිතන්නේ ඒක මෙයා වෙන්නේ. ඒ නිසා මම දෙමාපියන්ට කියන්න කැමතියි ඒ ළමයිව අඩුම ගන්න එක ක්‍රීඩාවකට යොමු කරන්න. එයින් ළමයි කණ්ඩායම් හැංගීම. මොකද අපි දැන් ඕන දැනනවා අපේ වැඩ කරන කර්මාන්තවල වුණත් කණ්ඩායම ටීම් ප්ලේයර්ස්ලව තමයි හොයන්නේ. තනි පුද්ගලයෝ නෙවෙයි. කණ්ඩායමක් හැටියට ඇවිල්ලා මොකක් හරි ආයතනයට සේවය ලබා දෙන්න. ඒව ලැබෙන්නේ අතර මේ ක්‍රීඩා කණ්ඩායම් වල එකමුතුව ක්‍රියාත්මක කිරීම හරහා. ඉතින් ඒ නිසා මම හිතනවා මේ දෙමාපියන් තමන්ගේ දරුවන් අඩුම අවම වශයෙන් එක ක්‍රීඩාවකටවත් යොමු කරලා ඒ හරහා ළමයාගේ මානසික ශරීර සුවතාවය වර්ධනය කරගන්න එය ශක්තියක් වේවි කියලා. අනිවාර්යෙන් මේ පණිවිඩයත් අපි අරගෙන යන ගමන් ඉතින් මේ සාකච්ඡාව තුළ අපිට මගහැරෙන යන දේවල් තියෙන පුළුවන්. සමහරට ඔබත් සමග ක්‍රීඩා කරව අද දවසේදී මිය පරලොව ඉන්න අය වෙන්න පුළුවන්. නැත්නම් ඔබත් සමග ක්‍රීඩා කරපු අය වෙන්න පුළුවන්. ඒ වගේ මේ අමතක වෙච්ච දේවල් එක්ක සහ මේ 101 නාදරවන්තයන්ගේ සුභාශිංසන එක් කරන්නත් මම ගොඩ අවස්ථා ලබා දෙනවා. ඔව් මට මෙහෙදි කියන්න ඇත්තට මම හිතාගෙන හිටියා මම අර කිව්වා 1983 අපේ මහා තරගය සම්බන්ධයෙන්. ඒතර අපේ ආරම්භක පන්දු යවන සාගර දිසිල්වා සරත් දිසිල්වා ඇත්තටම ඊටාම වේගයෙන් පන්දු යවුවා. පළවෙනි විකට් 7 පළවෙනි විනාඩි 45 තුලදී රිච්මන්ඩ් විද්‍යාලයේ විකට් 7ක් දැවි ගියා. ඒ විකට් 7න් 4ක්ම ඔහු ගත්තා. ඔහු ගිය සඳුදා අපි අතරින් වෙන් වෙලා ඔහුගේ ආදාහන උත්සවයත් මෙහිකඩුව ප්‍රදේශයේදී පැවැත්වුවා. ඊට අමතරව මම පොඩ්ඩක් තවත් මතක් කරන්න කැමතියි. මම හිතන්නේ බොහෝ දෙනෙක් දන්නවා මහින්ද ඉතිහාසය සම්බන්ධයෙන් දන්න අය. මගේ බාප්පා සෝමසිරි අඹවත්ත. ඔහුගේ තමයි මේ ක්‍රීඩා පිට්ටනියේ වාර්තාව තියෙන්නේ. මේ රිච්මන්ඩ් 1953 මහා තරගයේ රිච්මන්ඩ් විද්‍යාලයට එරෙහිව මහා තරගයේ පළවෙනි ඉනිමේ කඩුළු 10න් 10ම ඔහු ගත්තා. එහෙම අරගෙන ඊළඟට ඔහු ප්‍රතිකරණයක් හැටියට ප්‍රතිකරණයේ යෙදিলা ලකුණු 103ක් නොදැවී ලබා ගත්තා. ඊට අමතරව ආයිම දෙවනි ඉනිමේදී රිච්මන්ඩ් විද්‍යාලයේ කඩුළු 6ක් ගියා. ඒ 6න් 6ම ගත්තේ ඔහු. ඒ කියන්නේ ක්‍රීඩා තරගයේ විකට් 16ක් ගියා. කඩුළු 16ක් ගියා රිච්මන්ඩ් විද්‍යාලයේ. 16න් 16මත් ඔහු අරගත්තා. ඊට අමතරව ඔහුට ශතකයකුත් ලබා ගන්න හැකියාවක් ලැබුණා. ඔහු අපි අතරින් 1996 කියන්නේ දැනට වසර 30කට ඉහතදී ඔහු අපි අතරින් වෙන් වුණා. ඔහුත් මට ආభాෂයක් වුණා. ඇත්තට මේ අධ්‍යාපනයේ හදාන ඔහුත් වෘත්තියෙන් ඉංජිනේරුවරයෙක්. පාසලේත් ඒ උසස් පෙළත් හදාarලා ඒ 4ක් අරගෙන ඔහුත් එංගලන්තයේ විශ්වවිද්‍යාලයට ගිහින් සිවිල් ඉංජිනේරුවරයෙක් හැටියට වැඩ කරා. මම හිතන්නේ අපි හැමෝම දැන් දන්නවත් ඇති. ওই ගම්මුදාව කියන සංකල්පය තුළ ඔහු හිටපු ජ්‍යෙෂ්ඨ ඉංජිනේරුවරයා මේ රණසිංහ ප්‍රේමදාස ජනාධිපතිතුමා සමග මේ ක්‍රියාත්මක කරේ. ඉතින් මම හිතන්නේ ඒකත් මේ අපේ මහා තරගය ගැන කතා කරනකොට මේ ඒ වාර්තාවත් අපිට කතා කළ යුතු දෙයක් වගේ කියලා තේරුණා. බෙහෙවින් ස්තුතියි ඔබතුමන්ට. එලෙසින් අපි සමගින් සාකච්ඡාවට පැමිණියේ මහින්ද විද්‍යාලයේ 1985 මහින්ද විද්‍යාලයේ ක්‍රිකට් කණ්ඩායමේ නායකයා ඒ වගේම රුහුණු විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය සහ හිටපු පීඨාධිපති ලෙස කටයුතු කළ චිත්‍රාල් අඹවත්ත මහතා. බෙහෙවින් ස්තුතියි අපි සමග එකතු වුණාට. බොහොම ස්තුතියි. නැවතත් තරග දෙස එළඹෙමු. රිච්මන්ඩ් විද්‍යාලය පළමු ඉනිමේදී ලකුණු 315ක් ලබා ගැනීමට සමත් වුණා. ඊට පිළිතුරු ලෙස මහින්ද විද්‍යාලීය කණ්ඩායම ඉනිම ආරම්භ කර තිබෙනවා. තෙමිදු රශ්මික සමගින් දුල්සිත් දර්ශන. තෙමිදු රශ්මික තමා මුහුණ දුන් දෙවන පන්දුවේදීම ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා. දක්ෂ රැව් පහරක් හරහා ලකුණු 4ක් ලබා ගනිමින් ඉනිම ආරම්භ කරන්නට ඔහු සමත් වෙනවා. අතර වාරයේදී මා සමගින් විස්තර කතනට එකතු වෙනවා දෙසිදු. සුබ දහවලක් දෙසිදු. සුබ දහවලක් රවිදු දෙන්න. ප්‍රථමයෙන්ම ක්‍රීඩා කරපු රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම ඉතා හොඳින් ක්‍රීඩා කරා. නමුත් අර පායිනට බරයි පන්දුව.
රිච්මන්ඩ් විද්‍යාලයේ පිතිකරුවන්ට දැන් හිසරදයක් වූ පන්දු යවන්නෙක් තමයි මානිත රාජපක්ෂ. කඩුළු 5ක් දවා ගන්නට ඔහුට හැකියාව ලබන දඟ පන්දුවේ රිද්මය තමාගේ පන්දුව තුලින් සොයාගත් දඟ පන්දු යවන්නෙක් මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ සිටින ප්‍රමුඛතම දඟ පන්දු යවන්නෙක් කියවම නිවැරදි. ඉතින් ඔබ දකින්නේ තෙමිදු රශ්මික මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ ආරම්භක ප්‍රතිකරුවා තරඟ 11කදී නියම 18කදී ලකුණු 680ක් ලබාගත් ක්‍රීඩකයා ශතක 2ක් සහ අර්ධ ශතක 4ක් ලබා ගන්නට සමත් වුණා. ඒ නමතරුව දුල්සිත් දර්ශන මහින්ද විද්‍යාලයේ අනෙක් ආරම්භක ප්‍රතිකරුවා. ආසන්න අවස්ථාවක් පන්දුව සෑන කාලයකට පසුව මහා ක්‍රිකට් තරඟයක් තුල කඩුළු 5ක් ලබා ගන්නේ මහින්ද විද්‍යාලීය පන්දු යවන්නෙක් විසින් මා නිවැරදි නම් 2019 වර්ෂයේදී කුෂාන් මදුෂාන් එකිනෙමක් තුලදී ලකුණු 20කට කඩුළු 5ක් 2019 දී ලබා ගත්තා. අයින් අනතුරු වසර 7කට පසුව තමයි 121 වන ආදරවන්තයන්ගේ සරණේදී මනිත රාජපක්ෂ මෙලෙස කඩුළු 5ක් ලබා ගැනීම සිදුවන්නේ. එවර පුල් ප්‍රහාරය සාර්ථකයි. ප්‍රියජනක ප්‍රහාරයක් එල්ල කරන්නේ තවත් ලකුණු 4ක් එකතු වනවා. පැමිණි විගස ප්‍රථම පන්දුවාරයේදීම ලකුණු ආරම්භ කිරීමේ මැෂීම පටන් ගන්නවා දෙවිඳු රශ්මික විසින්. සෑහෙන විශ්වාසයක් දරපු ක්‍රීඩකෙක් දෙවිඳු රශ්මික විශේෂයෙන් ගෙවුණු පාසල් ක්‍රිකට් තරඟාවලිය තුල තරඟ 12කදී ලකුණු 680ක් ලබා ගන්න සමත් වෙනවා. ශතක 2ක් කරු ශතක 4ක් ඔහු ගැනීමට අර්ථගත විශේෂත්වය ටෙස්ට් ක්‍රීඩකයෙකු ලෙසින් පිතිකරන සාමාන්‍ය 101ක් රඳවා ගැනීමට මේ ක්‍රීඩකයා සමත් වන විශේෂයෙන් නෙතරු 151ක් ලබා ගත්තා නාලන්ද විද්‍යාලයට එරෙහිව සෑහෙන දක්ෂ ක්‍රීඩකයෙක්. ඔහු පැහැදිලි අනාගතයකට උරුමකම් කියන ක්‍රීඩකයෙක්. නියත වශයෙන්ම ජාතික කණ්ඩායමේ තැනක් ඔහු දැනටමත් තමන්ගේ නම ඉදිරියෙන් ලියාගෙන අවසන්. තවත් පන්දුවාරයක නිමාව ලකුණු 8යි කිසිදු කඩුලක් නොදැවී ප්‍රථම ඉනිම ක්‍රීඩා කරන මහින්ද විද්‍යාලයේ කණ්ඩායම. කරුණාකරාන්තයේ සිට පන්දුවේ කැඳවා තිබෙනවා ටෙනුර දිසා. අන්ත දෙකෙන් වේග පන්දුවන්නන් දෙදෙනෙක් කැඳවා තිබෙන්නේ රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමේ නායකයා බෙවින් ජයවර්ධන. තෙවිදු රශ්මික සහ දුල්සිත් දර්ශන ආරම්භක පිතිකරුවන් ලෙසින් කටයුතු කරන්නේ මහින්ද විද්‍යාලයේ. මේ පිතිකරුවන් යුගලයේම ගෙවුණු පාසල් ක්‍රිකට් තරඟාවලිය තුළ සෑහෙන දක්ෂතාවයක් පෙන්වන විශේෂයෙන් දුල්සිත් දර්ශනත් ලකුණු 578ක් ලබා ගන්න සමත් වුණා ගෙවුණු පාසල් ක්‍රිකට් තරඟාවලිය තුළ. කණ්ඩායමේ උපනායකයා ලෙසින් ඔහු කටයුතු කරනවා. සෑහෙන වගකීමක් පැවරී තිබෙනවා. ඉලක්කය දුරයි 315ක් ලබා ගන්න සමත් වෙනවා රිච්මන්ඩ් විද්‍යාලය විසින්. නමුත් ගැටලුව තිබෙන්නේ පළමු ඉනිමේ ජයග්‍රහණයක් මේ තරඟය තුළ සොයනවා නම් ඒ ජයග්‍රහණයට වඩා වේගවත්ව ගමන් කළ යුතුයි මහින්ද විද්‍යාලයේ මන්ද මේ වන විටත් තරඟයේ සෙෂන්ස් 4ක් අවසන් වී හමාරයි සැසි 4ක් අවසන් වී හමාරයි. පස්වන සැසිය මේ තිබෙන්නේ තවත් සැසි මෙයත් සමග තවත් සැසි 4ක් පමණයි තරඟය තුළ තිබෙන්නේ. හේතුන් වේගවත් ලකුණු පෝරුවක් අවශ්‍යයි මහින්ද විද්‍යාලයට. පසුපස පාදය වෙතට ගොස් පහසුවෙන් ඩිෆෙන්ස් කිරීම. විශේෂයෙන් මේ ක්‍රීඩකයන් ගැන කතා කරද්දී තුල්සිත් දර්ශන මේ තරඟයට එකතු වන්නේ 3 වන වසරේ වර්ණලාභී ක්‍රීඩකයෙකු ලෙසින්. ඒ වගේම ඔහුට ලබන වසරේදීත් 122 වන ගාලු ආදරවන්තයන්ගේ සරණ නියෝජනය කිරීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තෙවිදු රශ්මික
දෙවන වසරේ ක්‍රීඩකයෙකු ලෙසින් මේ තරගයට පැමිණෙන්නේ මේ ඔහුගේ අවසන් මහා තරගය. ඒ නිසා හොඳ දිනීමක් ඔහු බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් මහින්ද විද්‍යාලීය ක්‍රිකට් කණ්ඩායම පවා ඔහුගෙන් සෑහෙන දක්ෂතාවයක් බලාපොරොත්තුෙන් අතරංගයට පැමිණ තිබෙන්නේ. මොහොන් දෙනා තා සාර්ථක ආරම්භයක් ලබාගත්තොත් රවින්දු අනිවාර්යෙන්ම මැද පෙළ ඒජ්වීම සාර්ථකයි යදී යනවා. කළු රකින්නා සහ පයින් ලෙක් කලාපය අතරින් ලකුණු 4ක් එකතු වෙනවා. මේ පන්දු වාරයේදී පිත්තෙන් ලැබුණු 4ක් ලෙසයි විනිසුරයා සටහන් කරන්නේ. හොඳ ආරම්භයක්. ඉතමත් විශිෂ්ට ජනක ආරම්භයක්. තරගයේ ආරම්භයේදීම ඉනිමට ජීවයක් ලබා දෙනවා මේ පිතිකරුවන් යුගලයේ මන්ත දෙකෙන්. තෙන්දු රශ්මික ගිය පන්දු වාරයේදී 4 පහර දෙකක් වාර්තා කරනවා. දැන් දුල් සිද්ධර්ශනත් තම මුහුණ දුන් දෙවන පන්දුවේදීම ග්ලාන්ස් කිරීම හරහා පහසුවෙන් ලකුණු 4ක් ලබා ගන්නවා. මේ ක්‍රියාත්මක වන්නේ අද දිනේ යැවෙන 47 වන පන්දු වාරය. නැතත් පුනරූපන හරහා පායිනට සෑහෙන ඈතයි පන්දුව. හොඳින් පන්දුවේ මුහුණත පිටේ මුහුණත පන්දුව වෙත යොමු කරනවා. ලකුණු 4ක් ලබා ගන්නවා. ස්ථානගත කිරීම සාර්ථකයි. එවරයි දිරිපාදර පැමිණ අලංකාර ග්‍රැව් කිරීම සාර්ථකයි. මිඩ් ඔෆ් ක්‍රීඩකයාගේ තසලින් පන්දුවේ ගමන් මාර්ගය සොයා ගන්නවා 4 සීමා පන්දුවේ සමගින් තවත් ලකුණු 4ක් එකතු වෙනවා. ඒ ලකුණු 4ත් එකතු වන්නේ දුල්සිත් දර්ශනගේ පිත්තෙන්. ඉතාමත් මනරම් ප්‍රහාරයක්. ඉතාමත් මනරම් ප්‍රහාරයක්. බලා සිටිය හැකි ප්‍රේක්ෂකයන් ප්‍රිය කරන තාක්ෂණයෙන් පිරිපුන් රැව් කිරීමක්. එන්න. හොඳින් පන්දුවේ වෙත තමන්ගේ පිත්තගෙන එනවා. පාද චලනය ඉතාමත්ම තාක්ෂණ අනුකූලයි. ආරම්භයේදීම හොඳ ජීවයක් ලබා දෙනවා මේ ක්‍රීඩකයන් දෙදෙනා විසින් ඉනිමට. පෙර පන්දු වාරයේදී 4 පහර දෙකක්, මේ පන්දු වාරයේදී 4 පහර දෙකක්. යම් පීඩනයක නතු වේ තිබෙනවා දැන් පන්දු යවන්න. මන්ද පොන් බලාපොරොත්තු වෙන්නේ ඉනිම ගොඩනැගීමක්. නමුත් මේ ආකාරයෙන් 4 පහර ලැබෙද්දී යම් පීඩනයක් නිර්මාණය වෙනවා පන්දු යවන්නාට. වර පසුපස බාධ්‍ය වෙතට ගොස් ග්ලාන්ස් කිරීම ෆයින් ලෙක් කලාපයේ දෙසුණි පන්දු ඇදී යන එක ලකුණයි. හොඳ ඉනිම ගොඩනැගීමක් අපි දුටුවා රිච්මන්ඩ් විද්‍යාලය විසින්. විශේෂයෙන් ලකුණු 11කට කඩලු දෙකක් දැවී ගියා උදෑසන වරුවේදීම ඊයේ දිනේදී. ඉන් අනතුරුව හොඳ ඉනිම ගොඩනගා ගැනීමක් රිච්මන්ඩ් විද්‍යාලයේ අමීස රසාංචනකෙන් සහ රවිනු රන්දිරුගෙන් අපි දුටුවා. විශේෂයෙන් රවිනු රන්දිරු ලකුණු 85ක් සහ අමීෂ ලකුණු 81ක් ලබා ගැනීමෙන් හොඳ ශක්තියක් ලබා දුන්නා. රිච්මන්ඩ් ඉනිම නමුත් ගැඩ්ලුව තිබෙන්නේ ඒ වුන් ලබාගත් ලකුණු 315 ලබා ගැනීම සඳහා වැය කළ පන්දු වාර සංඛ්‍යාව ඉතාමත් වැඩි. ඒ හේතුවෙන් තරගය ජයග්‍රහණයක් කඩා යනවා නම් රිච්මන්ඩ් විද්‍යාලය හැකියක්මනින් අඩු පන්දු වාර සංඛ්‍යාවකදී මහින්ද විද්‍යාලය දවාගත යුතුයි. ඒ වගේම මහින්ද විද්‍යාලයත් අඩු පන්දු වාර සංඛ්‍යාවක් වැය කරමින් වැඩි ලකුණු සංඛ්‍යාවක් ලබා ගත යුතුයි. වර පියවර කිහිපයක් ඉදිරියට ප්‍රහාරය මිඩෝන් කලාපයේ දෙසට ශක්තියක් අන්තර්ගතව තිබුණා පන්දුව තුළ. නමුත් ලකුණු 4ක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. දෙවන පන්දු වාරයේ අවසන් පන්දුව ක්‍රියාත්මක කිරීමට සූදානම් තෙනුර දිසා. ශ්‍රීපී ක්‍රීඩකයන් දෙදෙනෙක්, ගලිහි ක්‍රීඩකයෙක්, වගේම තෙවිඳුගේ ඩ්‍රයිව් පහර ආවරණය කිරීම සඳහා එශ්‍රකවස්සී ක්‍රීඩකයෙක්, මිඩ් ඔෆ්, මිඩ් ඔන්, මිඩ් විකට් සහ ඩිෆයින් ලෙක් ක්‍රීඩකයෙක් ස්ථානගත කර තිබෙනවා. එවර හොඳ පන්දුවක්. එයත් සමගින් දෙවන පන්දු වාරයේ නිමාව ලකුණු 17යි කිසිවෙකු නොදවී ගාල මහින්ද විද්‍යාලය.
පන්දුවාරයක ආරම්භය විශේෂයෙන් කේශව මනිත රාජපක්ෂ පළමු ඉනිම තුළදී ලකුණු 96කට කඩලු 5ක් දවා ගන්න සමත් වුණා. මේ ඉතිහාස දත්ත ප්‍රකාශ කිරීමේදී අපි තමත් පරිස්සම් වෙනවා මෙහි මූලාශ්‍ර පිළිබඳව. අපි මේ මූලාශ්‍රය විදියට ලබා ගන්නේ මේ වසරේ නිකුත් වුණු නිල සුයිනියක. ඉතින් ඒ සුයිනියකට අනුව මහින්ද විද්‍යාලයේ පන්දු යවන්නෙක් වසර 7කට පසුව තමයි මෙලෙස කඩලු 5ක් ලබා ගැනීම සිදුවන්නේ. මා කලින් සඳහන් කළ අසේම පුෂාන් මදුෂාන් 2019 මහත් තරඟයේදී කඩලු 5ක් දවා ගන්නවා. ඉන් අනතුරුව තමයි මෙලෙස මනිත රාජපක්ෂ කඩලු 5ක් ලබා ගන්නේ. වර පිටේ පිටත ධාරය සොයාගන්නේ පන්දුව ගැටලුවක් නැහැ. ගලිහි ක්‍රීඩකයා පන්දුව නතර කරගන්නවා. ස්ලිප් ක්‍රීඩකයන් කිහිප දෙනෙක්ම රඳවා තිබෙනවා. රිච්මන්ඩ් පළමු ඉනිමේ කඩුළු ලබා ගැනීමේ දඩයමේ ප්‍රමුඛයා බවට පත්වුණේ මානිත රාජපක්ෂ. ඔහු ගැන කතා කරොත් ඔහු මේ වසරේ පැවති තරඟ 10කදී කඩලු 52ක් දවා ගැනීමට සමත් වුණා. ඔහු තමයි මහින්ද විද්‍යාලය වෙනුවෙන් වැඩිම කඩලුලාභියා ලෙස මේ වසරේ නම් ලබා තිබෙන්නේ. එවර පන්දුව නිදැල්ල යාමට හරිනවා. දෝලනයක් නැහැ පන්දුව තුළ. අපි කියනවා සාමාන්‍යයෙන් අර අඩි රූලෙන් ඉරක් ගහනවා වගේ පන්දුවේ ගමන් මාර්ගය හරි කෙලින් ඍජුවයි ගමන් මාර්ගය. තාමත් පිතිකරුවන්ට උචිත තන තීරුවක් අපිට දක්න ලැබෙන්නේ ගාල ජාත්‍යන්තර ක්‍රීඩාංගණය තුළ. අපි ඊයේ දිනේ සිටම යදුටුවා අර සාමාන්‍යයෙන් තන තීරුවක් පිතිකරුවන්ට මනාපය දක්වන ආකාරයෙන් හැසිරීමක් නැහැ දක්න ලැබෙන්නේ. විශේෂයෙන් කඩතුළු දක්න ලැබුණේ ෆුට් මාක්ස් කිහිපයක් පමණයි අද උදෑසන වරුවේදී දක්න ලැබුණේ. උත්සාහ කරා මහින්ද විද්‍යාලයේ පිතිකරුවන් ඉතාමත් වේගයෙන් ලකුණු කරා ප්‍රවිෂ්ඨ වන්නට. පසුපස පාදයට පැමිණ ස්ථානගත කිරීම අසාර්ථකයි. උත්සාහ කරා ෆෝවර්ඩ් පොයින්ට් සහ කවර්ස් කලාප අතරින් පන්දුව ගමන් කරවන්නට. නමුත් ඒ අවස්ථාවේදී ස්ථානගත කිරීමේ තරම් සාර්ථක වන්නේ නැහැ. ඉතාමත් ප්‍රහාරාත්මක ආරම්භයක් තමයි ගාල මහින්ද විද්‍යාලය පළමු ඉනිමට ලබා ගත්තේ. පන්දු වාර 2යි පන්දු 4කදී ලකුණු 17ක් ලබාගෙන තිබෙනවා. මෙම ලකුණු 17ට 4 පාර 4ක් අන්තර්ගත වෙනවා. මෙන්න රනිදු ද සිල්වා එවර පසුපස පාදයට තැන මත යොමු වන්නේ වරත් ස්ථානගත කිරීම තරම් සාර්ථක වන්නේ නැහැ. මේ දක්වා පන්දු 5ක් තුලදී එකදු ලකුණක්වත් ලබා ගන්න සමත් වෙන්නේ නැහැ දුල් සිද්ධර්ශන. යම් පීඩනයකට නතු වී තිබෙනවා. උත්සාහ කරනවා වඩාත් වේගයෙන් ලකුණු කරා යොමු වන්නට. නමුත් මේ පන්දු වාරයේ ඉතාමත් හොඳින් යොමු කරමින් සිටිනවා රනිදු සිල්වා. පන්දු 5ක් තුලදී එකදු ලකුණක් හෝ ලබා ගැනීමට සමත් වන්නේ නැහැ. ඊළඟ පන්දුව තීරණාත්මකයි. විශේෂයෙන්ම ඔහුගේ සහාය පිතිකරුවා තෙන්දු රශ්මික දුල් සිත් ළඟට පැමිණ ඊළඟ පන්දුව පිළිබඳව කතා කළා. ඒ සමගින් නිලකුළු පන්දු වාරයක නිමාව තුන්වැන්නේ නිමාව දකිනවා. ලකුණු 17යි කිස්තු කරලන්න නොදෙවි පළමුවෙනිම ක්‍රීඩා කරන මහින්ද විද්‍යාලයේ ක්‍රිකට් කණ්ඩායම. Filing your tax return does not have to be complicated. Lanka Next Consulting ensures accurate and fully compliant tax and business consultancy services. From individual returns to expert business advisory, we cover it all. Contact Lanka Next today and run your business with confidence. තව පන්දු වාරයක ආරම්භය. නැවතත් තෙනුර දිසා කැඳවා තිබෙනවා. ඔහුගේ නම තෙනුර දිසා ලෙසයි මේ දර්ශනපතේ දර්ශනය වන්නේ. වගේම තවත් තැන්වල ඔහුගේ නම තෙනුර ඩයස් ලෙස සඳහන් කරනවා. අපි තෙනුර යන නම උට පාවිච්චි කරමු. එවර හොඳ පන්දුවක්. පහතින් ඇදියා සේමන් ගුටුවේ පන්දුව. පෙර පන්දු හා අධ්‍යයනය කරද්දී තාමත්
එතරම් සහයෝගයක් නැහැ පන්දු යවන්නන්ට මේ තනතිරුව. ප්‍රහාරයකට අයුත්සාහ කරේ කට් ප්‍රහාරය හරහා ලකුණු ලබා ගන්න නමුත් ඉතාමත්ම අවදානම් සහිත ප්‍රහාරයක් ඔහු විසින් එල්ල කරන්නේ. යම් කතාබහක් යනවා ක්‍රීඩකයන් අතර එය නොවිය යුත්තක් මේ වගේ ආදරවන්තයන්ගේ සරණක් ක්‍රීඩා කරද්දී බහින් බස්සීම මිනිසුන්ගෙන් අවවාදයක් ලැබෙනවා පන්දු යවන්නාට. නිරන්තරයෙන් ක්‍රීඩාවේ ජීව ගුණය පවත්වා ගනිමින් ක්‍රීඩාවේ නිරත විය යුතුයි. බෙවින් ජයවර්ධන කණ්ඩායමේ නායකයා ඒ වගේම තෙවිදු සහ විනිසුරුවරයා රවින්ද්‍ර ගුණවර්ධන මෙවැනි බහින් බස්වීම් අන්තර්ජාතික පිටින අපි දැකලා තියෙනවා. අනිවාර්යයෙන්ම ඒ අන්තර්ජාතික පිටිය තුලත් අපි එතරම් අනුමත කරන සිදුවීම් නෙවෙයි. මොකද ක්‍රිකට් ක්‍රීඩාව කියලා කියන්නේ මහත්තුරුංග ක්‍රීඩාවක්. මේ මහත්තුරුංග ක්‍රීඩාවේ ගුණාත්මකභාවය රැක ගැනීම සඳහා සෑම ක්‍රීඩකයෙක්ම කැපවිය යුතුයි. විශේෂයෙන් මේ 121 වන ආදරවන්තයින්ගේ සටන. ලාන්ස් කිරීම සාර්ථකයි ඇදී යනවා පන්දුව. පයින්ලෙක් කලාපයේ පන්දු රකින්නා පන්දුව වෙත දිව යන අතර වාරයේදී හතරේ සීමාව සොයා ගන්නවා පන්දුව ඒ සමගින් අද දවසේ වාර්තා වන 5 වෙනි 4 පහරත් වාර්තා වෙනවා තෙවිදු රශ්මිකගේ පිත්තෙන්. දුර්වල පන්දුවක් පායින දෙසින් පන්දුවේ ගමන් මාර්ගයේ තිබුණේ. ඉතාමත් පහසුවෙන් පයින්ලෙක් කලාපය හරහා පන්දුව යොමු කරමින් හතරේ සීමාව වෙත යවනවා. ඒ අතර වාරයේදීම පයින්ලෙක් කලාපයේ පන්දු රකිමින් සිටි පන්දු රකින්නා යම් ආබාධයකට ගොදුරු වී තියා කර දඟ ලැබුණා. මොකද කේශව එය නතර කරන්න තිබුණු පන්දුවක් දිවාවා නම්. නමුත් පයින්ලෙක් කලාපයේ ක්‍රීඩකයන්ව ආබාධක ලක්කු හැඩක් තමයි දර්ශනය වන්නේ. මෙවැනි ආබාධ මෙම තරගයේ පුරාවටම අපිට දැක් ගන්න පුළුවන් වුණා. මේ වගේ අවුරශ්මියක් තුල ක්‍රීඩා කරද්දී ක්‍රීඩකයන්ගේ මසල්ස් යම් ආබාධ වලට ලක්වීම සාමාන්‍ය දෙයක් ක්‍රිකට් ක්‍රීඩාව තුළ. අපේ මේ දිනේදී දුටුවා පළමුවෙනිම රිච්මන්ඩ් වරුන්ගේ අමීෂ රසංජන මෙවැනි ආබාධ තත්ත්වයකට ලක් වුණා. නමුත් ඒ තරගයට හානියක් වුණේ නැහැ. මේ වන විට ගාල ජාත්‍යන්තර ක්‍රීඩාංගණය තුළ උෂ්ණත්වය සෙල්සියස් අංශක 29ක් වනත්දී ඒ වගේ ආර්ද්‍රතාවය 70%ක පමණ තිබෙනවා. ඉතාමත් උෂ්ණ දේශගුණයක් මේ වන විට මේ ගාල ජාත්‍යන්තර ක්‍රීඩාංගණය තුළ ලැබෙන්නේ. ඉතින් ඒ හේතුවෙන් ක්‍රීඩකයන් ආබාධ වලට ගොදුරු වීම මේ වගේ උෂ්ණත්ව කාල පරිච්ඡේදයක් තුළ ඉතාමත් සුලභ දෙයක්. මේ කාලවකවානුව කොහොමත් උණුසුමින් පිරුණු කාලවකවානුවක් ගාල්ලට. එවර ෆුල් ටොස් පන්දුවක් ලෙස යදී යන්නේ. නමුත් පිත්තේ සම්පූර්ණ මුහුණත පන්දුව වෙත යොමු කරන අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඒ හේතුවෙන් පිත්තේ පිටත ධාරයේ ඝට්ටණය වුණු පන්දුව සෙකන්ඩ් ස්ලිප් හරහායි ඇදී යන්නේ. නමුත් ගැටලුවක් නැහැ. ලකුණු 4ක් ලැබෙන්නේත් නැහැ. කඩුලක් දවා ගැනීමට අවස්ථාවකුත් නැහැ. එවර එතරම් හොඳ පන්දුවක් නම් නෙවෙයි පන්දු යවන්නාගෙන් යොමු වෙන්නේ. ෆුල් ටොස් පන්දුවක් පිටිකරුවට මනාව පිත්තට ග්‍රහණය කර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. පියවරක් ඉදිරියට පැමිණීම් ප්‍රහාරය එල්ල කරනවා
උඩ පන්දුවක් ලෙස යදියනේ අනුව තෙවිදු රශ්මිකගේ කඩුල දවා ගන්න සමත් වෙනවා. ඉතාමත් අවාසනාවන්තයි. පිත්තේ පිටත ධාරයේ ගට්ටනුණු පන්දු ඇදී යනවා ඩීප් තර්ඩ් මෑන් කලාපයේ දෙසට. ඩීප් තර්ඩ් මෑන් කලාපයේ රැඳී සිටි ක්‍රීඩකයාත් පියවර කිහිපයක් ඉදිරියට රඳවයි ස්ථානගත කර තිබුණේ. මේ ප්‍රතිඵලය බවට පත්වන්නේ තෙවිදුගේ කඩුල්ල ලකුණු 12ක් ප්‍රතිබේදී දවා ගන්න සමත් වෙනවා. උපායශීලී පන්දු යැවීමක් කෙවර. දැන් රිච්මන්ඩ් නැවතත් පුනරූපණ හරහා හොඳ උඩ පන්දු රැක ගැනීමක් ඒ අවස්ථාවේදී. ඒ සමගම ඒ කඩුල දැවී යාම සමගම තේපැන් සංග්‍රහය සඳහා තරඟ නතර කරන මොහොත එවන විට මහින්ද විද්‍යාලීය ක්‍රිකට් කණ්ඩායම ලකුණු 21ක් ලබාගෙන සිටිනවා. එක කඩුල්ලක් දැවී පන්දු අර 3යි පන්දු 5ක් අවසානයේදී දැවීගේ Filing your tax return does not have to be complicated. Lanka Next Consulting ensures accurate and fully compliant tax and business consultancy services. From individual returns to expert business advisory, we cover it all. Contact Lanka Next today and run your business. Super high speeds, ultra low latency, a steady connection that keeps outperforming. The most stable internet connection. SLT Mobitel Fiber. Fastest, most stable, unstoppable. ගාලුපුරවරේ ඖෂධ අලෙවිකරණයේ සහ බෙදා හැරීමේ ප්‍රමුඛයා ලෙස නම් දරු සන්නාම හිමිකරු ක්‍රිස්ටල් ෆාමසි සිල්ලර සහ තොග වශයෙන් ඖෂධ විකිණීම සහ බෙදා හැරීම ක්‍රිස්ටල් ෆාමසි පුද්ගලික ආයතනය ගාල්ල කරාපිටිය සහ ක්‍රිස්ටල් ෆාමසිටිකල් පුද්ගලික ආයතනය ගාල්ල විශිෂ්ට සහ සහනදායි සේවාවන් තවත් ඉදිරියටත් විශ්වාසීව ඔබ වෙත ලබා දීමට අප සූදානමින් සිටිමු. ඔබේ සෞඛ්‍ය අපගේ මෙහෙවරයි.
where great moments come alive and every celebration begins. Refresh yourself with our natural, freshly made juices and indulge in delicious cakes and irresistible desserts and short eats crafted with passion and care. From joyful gatherings to everyday treats, we bring people together with flavor. Everyone loves, proudly recognized as the Best Brand Award in the Southern Province. Visit our outlet today and experience the taste and the freshness. පසු පෙළ බුද්ධිමතුන්ටත් සෙට් ඉදිරි පෙළ රිසල්ට් ගන්නත් සෙට් කඩපිලටත් සෙට් වැඩපලටත් සෙට් මල් වවන්නත් සෙට් මල් කඩන්නත් සෙට් කෙල්ලටත් සෙට් බලු පැටියටත් සෙට් Speed, budget, usage, lifestyle ඔක්කොරම සෙට් SLT Mobitel Home 4G හැම අතින්ම සෙට් දකුණු නක ගාලුපුරවරේ ඖෂධ අලෙවිකරණයේ සහ බෙදා හැරීමේ ප්‍රමුඛයා ලෙස නම්දරු සන්නාම හිමිකරු ක්‍රිස්ටල් ෆාමසි සිල් මහින්ද රිච්මන්ඩ් නාදරවන්තයන්ගේ සටනෙහි දෙවන දිනේ තෙපැන් සංග්‍රහය සඳහා තරගය නතර කරන විට දැන් මා සමග රැඳී සිටිනවා රිච්මන්ඩ් විද්‍යාලීය ක්‍රීඩා භාර නියෝජ්‍ය විදුහල්පතිතුමා PA ධර්මරත්න මහත්මයා. අයිබෝන් කියලා පිළිගන්නතුමාව මහින්ද විද්‍යාලීය වෙබ් කණ්ඩායම කියන සජීවී විකාශයට. මම ඔබතුමාට වෙන ප්‍රමුඛ ප්‍රශ්නය තමයි මේ මහින්ද රිච්මන්ඩ් නාදරවන්තයන්ගේ සටන කියන්නේ සියවසකුත් තවත් දශක දෙකකට ආසන්න කාලයක් ශ්‍රී ලංකීය පාසල් මහා ක්‍රිකට් තරඟ ඉතිහාසය පුරාව වර්ණවත් කළ
අසිරිමත් මහා ක්‍රිකට් තරගයක්. මේ මහා ක්‍රිකට් තරගය පවත්වා ගැනීමේදී විවිධ සංස්කෘතීන් සම්ප්‍රදායන් ආරක්ෂා කරමින් දිවාර්ශවයේම ශිෂ්‍යයින් එහි සංවිධායක මණ්ඩලය වගේම පරිපාලනය ආරක්ෂා කරගෙන පැමිණියා. ඔබතුමා මේ මහින්ද රිච්මන්ඩ් 121 වන ආදරවන්තයින්ගේ සරණ ගැන මොන වගේ අදහසක් දරන්නේ? ඇත්තරම් පුතේ අපේ දකුණු පළාතේ තියෙන ප්‍රධාන විද්‍යාල දෙකක් තමයි මහින්ද විද්‍යාලය හා රිච්මන්ඩ් විද්‍යාලය. ඉතින් ඒකෙනොත් මම හිතන්නේ ලංකාවේම තියෙන ක්‍රිකට් තරඟ වලින් ඉතාම පැරණි ක්‍රිකට් තරඟ දෙකක් තමයි මේ මහින්ද රිච්මන්ඩ් මහා ක්‍රිකට් තරඟය. මම හිතන්නේ මේ අවුරුද්දේ පැවැත්වෙන්නේ එතකොට 121 වෙනි වතාවට. ඉතින් ඇත්තටම මේ විද්‍යාල දෙක ඉතාම සංවිධානාත්මකව හැම අවුරුද්දකම මේ තරඟය ඉතා හොඳින් පවත්වනවා. ඉතින් මම හිතන්නේ මම රිච්මන්ඩ් විද්‍යාලයේ දැන් හිටියට මම මහින්ද විද්‍යාලයේ 2002 ඉඳලා 2016 දක්වා මේ තරඟයට ඇත්තටම මේ ක්‍රීඩා භාර සහකාර විදුහල්පතිවරයෙක් විදියටත් මහින්ද පාර්ශවයේ ඉඳලා සම්බන්ධ වෙලා තිනවා. ඉතින් මම ඇත්තෙන්ම හරි සතුටටපත් වෙනවා මේ තරඟය ඉතාම හොඳින් හැම වර්ෂයකම ඉතා විනීතව ඒ දෙපාර්ශ්වය විසින්ම ආදේශයෝ දෙමව්පියෝ ඒ හැම දෙනාම ඉතා හොඳින් මේ තරඟයට සම්බන්ධ වෙනවා. ඒ වගේම නියෝජ්‍ය විදුහල්පතිතුමා මේ මහින්ද රිච්මන්ඩ් කියන්නේ එකම කාසියක දෙපැත්ත වගේ. මොනතරම් බාධකාවක් මොනතරම් කරදරාවක් ඔවුන්ගේ මිතුලම ඒ සහෝදරත්වයේ කවදාවත් බිඳුනේ නැහැ. මේ ආදරවන්තින්ගේ සටන තුලින් මේක මනාව නිරූපණය වෙනවා. මේ ඒ වගේම මේ තරඟකාරීත්වයේ වටා මුසුණු අපූර්ව බැඳීමක් මේ පිටියතේ තියෙනවා. බැඳීම අපූර්ව සහ ගෞරවණීයයි. මේ පිළිබඳව ඔබතුමා මොකද හිතන්නේ? ඇත්තටම පුතේ මේ තරඟය අපි මං හිතන්නේ පවත්වන්න සංවිධාන කටයුතු පටන් ගන්නේ ඊට ඉස්සෙල්ලා අවුරුද්දේ අගෝස්තු මාසෙ විතර. ඉතින් අපි අගෝස්තු මාසයේ ඉඳලා ඒ දෙපාර්ශ්වයේ ඒකාබද්ධ කමිටු විදියට අපි හැම දෙයක් ගැනම ඉතා මේ හොඳින් සාකච්ඡා කරලා ඒ සංවිධාන කටයුතු ඒ විද්‍යාල දෙක විසින්ම සිදු කරනවා. ඉතින් එක් වර්ෂයක සත්කාරකත්වයේ එක විද්‍යාලයක් දරනවා, ඊළඟ අවුරුද්දේ අනිත් විද්‍යාලය විසින් දරනවා. මම හිතන්නේ මේ අවුරුද්දේ සත්කාරකත්වයේ දරන්නේ රිච්මන්ඩ් විද්‍යාලය විසින්. ඒ වගේම විදුහල්පතිතුමා අපි කියනවා ක්‍රිකට් කියන්නේ මහත්වරුන්ගේ ක්‍රීඩාව. මේ ක්‍රීඩාව ක්‍රීඩා කරන්නේ මහත්වරුන් පමණයි. මේ ක්‍රීඩාව ක්‍රීඩා කරද්දී විනය ජීවගුණය ආරක්ෂා කරගන්නමින් ක්‍රීඩාවේ යෙදෙන්න ඕනේ. ජයපරාජය විඳදරා ගනිමින් ක්‍රීඩාවෙහි නිරත වෙන්න. ඔබතුමා ක්‍රීඩා භාර නියෝජ්‍ය විදුහල්පතිවරයා විදියට රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රිකට් ක්‍රීඩකයින්ට මොන වගේ උපදෙස් ලබා දෙන්නේ? ඇත්තටම පුතේ අපි ඒ කියන්නේ විද්‍යාල දෙකේම කියන්නේ අපේම දරුවෝ. අපි මේ රිච්මන්ඩ්ද මහින්දද කියලා කිසිම වෙනසක් නැහැ. ඉතින් අපි ඒ හැම අවස්ථාවකදීම අපි ඒ දරුවන්ට උපදෙස් දෙන්නේ, අපි ඒ ක්‍රියා කරන්නේ ඒ දරුවන්ගේ විනය කියන එක ඉහළින්ම තියාගෙන තමයි අපි කටයුතු කරන්න ඕන. මොකද අපි ක්‍රීඩාව තුළිනුත් ඒ ළමයි තුළ ඇති කරන්න ඕන විනයක්. ඉතින් අපි අනිවාර්යෙන්ම ඒ දරුවන්ට හැමතිස්සෙම උපදෙස් දෙන්නේ මේ ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ පුතා කිව්වා වගේම මහත්වරුන්ගේ ක්‍රීඩාව. ඒකේ ජීවගුණය ආරක්ෂා වෙන විදියට අපි කටයුතු කරන්න ඕන. ඒ පවතින නීති රීති ඒ සියල්ලක්ම අපි ඉතා හොඳින් අපි ඒවට ගරු කරන්න ඕන. ඒ වගේම නියෝජ්‍ය විදුහල්පතිතුමා මේ වන විට මේ ජාත්‍යන්තරය තුළ පවතින විවිධ යුදමය අර්බුද තත්ත්වයන් නිසා ශ්‍රී ලංකාවටත් තිබෙන්නේ තාමත් යහපත් ආර්ථික තත්ත්වයක් නෙවෙයි. අවුරුදු 100කටත් වඩා පැරණි මේ වගේ මහා තරගයක් සංවිධානය කරද්දී විශාල ආර්ථික සහ මූල්‍යමය වියපැහැදම් සිදු කිරීමට දැරීමට සිදුවනවා. මේ වගේ තත්ත්වයන් මත ඔබ විද්‍යාලය සංවිධායක මණ්ඩලයක් විදියට මොන වගේ ආකාරයකින්ද මේ සංවිධානය කරන්නේ? ඇත්තටම පුතේ විද්‍යාලය තුල අපේ ක්‍රීඩා කටයුතු පවත්වාගෙන යන්න ඇත්තටම අපි ලොකු අභියෝගයකට මුහුණ දෙනවා. එතකොට වර්තමානයේ වෙනකොට පුතේ එතකොට හැම ක්‍රීඩාවකටම අති විශේෂ වියදමක් අපි දරන්න ඕන. ඒ තරඟ සංවිධානය කරන්න, ක්‍රීඩාංගන වලට ප්‍රවාහනය කරන්න, ඊට පස්සේ ඒ විනිශ්චයකරුවන්ට ගෙවන ඒවත් එක්ක මම දකින්නේ ඕනම මම දකින්නේ ලංකාවේ හැම විද්‍යාලයකටම දැන් ඒ ක්‍රීඩා කටයුතු පවත්වාගෙන යන ලොකු අභියෝගයක්. ඉතින් ඒකට තමයි ඒ විද්‍යාල දෙකේම ආදේශ සංගමය, පාසල් සංවර්ධන සමිතිය හා සුබපතන්නන් අපට ඒ හැම දෙනාම ඉතා හොඳින් සහයෝගය දෙනවා. මම හොඳින්ම දන්නවා. දොර මහින්ද විද්‍යාලය වුණත්, රිච්මන්ඩ් විද්‍යාලය වුණත් ඒ විද්‍යාල දෙකේම ආදේශ සංගම් ඒ අපේ විද්‍යාලය තුල ක්‍රීඩා කටයුතු පවත්වාගෙන යන්න ලොකු සහයෝගයක් දායකත්වයක් ලබා දෙනවා විද්‍යාල දෙක විසින්ම. වගේම විදුහල්පතිතුමා අවසාන වශයෙන් ඔබතුමාට කිව්ව වගේම මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සරණ කියන්නේ මේ
සිසුන්ට සහ ක්‍රීඩකීන්ට පමණක් විරුතුන් දෙයක් නෙවෙයි. ලෝකේ වටා විහිදිලා ඉන්න ආදි ශිෂ්‍යීන්ට එකතු වෙලා තමන්ගේ පැරණි පාසල් මතකයන් මිතුරන් සමග අලුත් කරගන්න මෙය කදිම තෝතැන්නක්. ඉතින් මේ 121 වන ආදරවන්තයින්ගේ සටනේදී මොනපිර ජයග්‍රහණ ලැබුවත් මොනපිර පරාජයටපත් වුණත් ජය පරාජයෙන් තොරව තරඟය අවසන් වුණා. සාමකාමීව මේ සමරන්න ඔබතුමා ලබා දෙන උපදෙස් මොකද්ද දෙපාර්ශ්වයට? ඇත්තරම පුතේ ආදරවන්තයින්ගේ සටන කියන්නේ ඒ අවුරුද්ද මුලම ඒ කියන්නේ අපි සාමාන්‍ය මේක සම්ප්‍රදායිකව පැවැත්වෙන්නේ මාර්තු 3 වෙනි සතියේ බ්‍රහස්පතින්දා සිකුරාදා සෙනසුරාදා යන දින 3. ඉතින් මං හිතන්නේ අපේ ඒ විදේශවල ඉන්න ආදේශයෝ පවා මේ තරඟය පැවැත්වෙන කාලයට අපේ ලංකාවට එන විදියට විද්‍යාල දෙකේම ආදේශයෝ ඒ කාලරාමු සකස් කරගන්නවා. මං දකින්නේ Tamant එක්ක ඒ ඉගෙන ගත්ත කට්ටිය හමු වෙන්න ඒ මිත්‍රත්වය පවත්වන්න ඒ යොදා ගන්නෝ මේ රිච්මන්ඩ් මහින්ද මහා ක්‍රිකට් තරඟය. ඉතින් ඇත්තටම පුතේ මම හිතන්නේ ඒගොල්ලන්ට හොඳම අවස්ථාවක් තමයි තමන්ගේ පාසල් ජීවිතය නැවත මම හිතන්නේ මේ මතක් වෙන අවස්ථාවක්. අතීතයට යාමක්. ඉතින් මේ අවස්ථාව ඒ අයට ලොකුවට මම හිතන්නේ වටිනවා. අන්න විදිහට අපිත් එක්ක අදහස් පළ කළේ රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රීඩා භාර නියෝජ්‍ය විදුහල්පතිතුමා පී.ඒ. ධර්මනාථ මහත්මයා. මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ 121 වන මහා සංග්‍රාමයේ දෙවන දිනේ තේපෑ සංග්‍රහයෙන් පසුව අප නැවතත් සූදානම් තරඟයට අවතීන වෙන්නට බුදුමන්ට දෙහිමින් ස්තුතියි. බොහොම ස්තුතියි පුතේ. It's all set for the third and final session of the day 2 of this 121st Mahinda Richmond Lovers Quarrel. The two umpires, the two batters out in the middle. Well, good afternoon to you, Pawan. Good afternoon to you, Hiruja, as well. We saw a wicket coming on the before this session. There's the Rashmika. Well, it was, I would kind of say, unnecessary. Pawan trying to slash at that full toss. Yes, it was there, but you need to play that straight. He was not playing that straight. He just went at his slashes at it, and down to third man it went, and they have taken dollies, and that was the first wicket down. Devindu, he's a batsman who can strike the ball really well. He knows how to play. He would have been there, but now it's a new batter who comes out after the tee. Well, he's an anchor role player. Randula Mabarana, he got good numbers in him as well. Well, kind of a fun fact about Randula Mabarana, in this season
he has been the batter who has been out there for the longest time in the Mahinda season. So he has played that anchor role really well for these guys, wicket keeper batsman. Dul Siddharshan along with Randula Mahabarana. As you said, Hiruja, the previous that wicket, the ball that Devendra Rashmekar got out, it was there to be a hit, but a little bit of unnecessary work from Devendra Rashmekar. As you said, the middle was up, so he had the ability to go down the ground, straight down the ground to get a 6 or maybe a boundary. The first ball off the tree, no, it's not. It's just warming up. Well, to start off the proceedings after tea, it's Dul Siddharshan who finds the boundary line. That's the 6th boundary of this one so far. Well, ladies and gentlemen, joining with us here today, we have Mr. Ajanta Premaratna, the former president of Mahinda UAE. Good afternoon to you, sir. Hi, good afternoon, sir. Thank you. Thank you very much for inviting us to have a discussion with you guys. Thank you very much. Well, you guys are the golden sponsor of the Web Team, this live webcast as well. So what do you think about this webcast and the atmosphere around here? We are fortunate as all Mahindians in UAE to participate in partnership with you team for last, I think, since we started the webcasting, we are one of the major sponsor. Most of the time we are premier or the platinum or the gold sponsor. So we really support to the kids, our budding future in the this kind of stuff. So we as all Mahindians keep on supporting to the your webcast as well as to the all other activities happening within the college. I would love to talk about bit about the overseas Mahindian nights and the overseas big match. Yeah, I'll take the first overseas big match. It seems I think all Mahindians around the world, they used to play the big match against our brothers in Richmond College. It's happening in Melbourne, Canada, Toronto, Sydney, London, and many other places. And similarly, we have in UAE, Dubai, as well as in Qatar and Oman. So we had our big match last year, and we were the winners. And so far, out of the around 15 encounters, 6 won by us, rest won by in the Richmond. This year match still not yet played, and we were supposed to play in 2nd of May. I invite all the Mahindian around the world. If you are happen to be in UAE, please come and join with us 2nd May in Dubai. Well, it's wonderful news, and hope you guys join them at 2nd of May. 2nd of May. Yeah. It's good to know, we're having those kind of battles, on this round at overseas as well as the OBS come together. That really shows the brotherhood that's between Mahinda College and Richmond Dites. And up next, I want to talk a little bit about the fact book. It's something new. It's something genuinely new by the Mahinda I think College before you OBS. go to the fact book, you asked about the overseas Mahindian night. Yeah. It's not a new thing. It was happening kind of informally for the last couple of years. Most of the Mahindians who are gathering to the big match in Gaul from all over the places, especially in Middle East and Europe and Australia, we had a couple of
nights, informal nights, sing-along sessions and everything, barbecue and everything in the last couple of years. Having doing so, we thought to have a bit of formal event, because once the overseas Mahindian join together, they need to have a sort of gathering and networking event. The main objective is to gather all the overseas Mahindian into one forum and support to the college collectively. That's the whole idea. In that objective mindset, this year we have organized formally. So far we had the free of charge event. This year, since it is organized improperly, we are charging small nominal amount just to cover the cost. It will be happening tonight at Pangiri Hena State Resort and somewhere close to the Goal Highway entrance. That is the place we are going to have in that one. We had the capacity of 60 to 75. We reached the capacity 2 days back. Now it is the tickets all sold out. It shows the demand for the overseas Mahindian gathering. So we going to do next year much bigger and bigger place, get the more people for the event. That's the idea. Well, last time finally, sir, I would like to ask about the fax book and the NGM that is happening day after tomorrow. Yeah, the fat books is the one was required for quite some time. Idea being that the Mahindians have a lot of records, a lot of information, like all the principals who lead our school. We need to gather in the one single place. At the same time, for example, we should know who were our head prefects who lead our prefects board, and the cricket captains from under 19, under 12, under 13. Since 121 years big match, we want to gather everything in one place. And who are our president scouts, who are our debating leaders, who are our cadet sergeants, things like that. So what we have done is we gather all those information, all facts, and put it to one single place called Mahindian Fat Book. It is around 100-page small copy books type of book that will be launching on next Sunday at the OBA AGM. That's a plan that we are going to play that one. And after that, that book will be available online on all the websites, social media. Please bear in mind, there is a very first attempt by the Mahindians UAE. There may be missing information. There may be some some issues here and there. Please bear with us. If you found any issues, anything you think this has to be corrected, that has to be amended, or information to be incorporated to this small booklet, please do write to us. There is a email address given there, very simple email address. It's not very complicated. info@mahindiansuae.org. info@mahindiansuae.org. Please do write to us. We will take all the comments, opinion, views, very positive manner. That's what we want. Our second launch will be next big match. By the time we want to update and revise the book and get the more informative book. That's the whole idea of the Fat Book. Well, sir, thank you so much for your time here with us. Ladies and gentlemen, that's Mr. Ajanta Prenidasa here with us. Thank you so much, sir, for joining with us. Yeah, thank you very much. All the best. Keep on good thing, guys. We will, as Almighty, we will keep on support you. Tell you anything if you want. We'll support as we can. Thank you. All the best. Thank you. Alright, ladies and gentlemen, back to the action. Like you guys heard, there's lots of events happening on this same timeline with this big match as well. Overseas big matches is happening with alongside all the boys and the fact book and new events launching
and nights as well. Everything is happening around the world. At the same time, this game, this Lovers Quarrel, Mahinda versus Richmond is happening. Well, Pawan, once more, good afternoon. Good afternoon to you, Hiruja. Well, still going. No boundaries hit after that to the tea break. Still, looks like Mahindians are having some kind of a plan right now. Well, seems like after the fall of Tevindu's wicket, Mahindians are trying to take things a bit more slower. Oh, this time slashes at it. Lucy Darshan throws it better away. Couldn't get the touch of that. That will be the end of that over as well. Darshanam, the way he stands and way he plays his game, it kind of reminds me of Pathum Nisanka maybe. Pon, what do you think? Like that stance, the way he goes on with his game. Yes, of course. Yes, and he is the opening batsman as well. The Mahinda side. He's a well-experienced batter, a good reader of the ball, can play those long levers as well, can time the ball really well, find the gap. Well, at the other end, now on strike the left-hander, Randula Mahabarana, wicket-keeper batsman. He plays the anchor roll, the first down roll for the Mahindians. Down the leg side, not the best of the deliveries. No ball has been called by the umpire as well. Well, something I have seen, Pawan, when Richmond Knights came out to bowl, they are taking things way slower than the Mahindians did. They are just, walking back to the crease really slow. Like right now, they are talking too much. And are they really trying to draw this game? Are they trying to lower that run rate and taking things slow? Is that the game plan of the Richmond Knights? Because this is not the Richmond Knights we knew. Yes, of course, they're trying to waste the time. We all can see that how slow they take things off, trying everything to slow things down, not letting the time go really fast, not even taking time to bowl and take their time really quick, trying everything to slow down, trying everything to slow it down. Randula Mahabaran is not at all at that length ball for him. It looked like the back of a length for delivery, even though that was good length. Well, Mahindia standing on 26 for 1 after 6 overs. Well, they need quick runs if they want to get on with this game and get a much more good total on the board before coming tomorrow. So let's see what they have the ability to do that. This time Fuller left alone by the batsman. As you mentioned here, the Richmond Knights are not showing any concern to take things quicker. They're trying to slow it down, trying to waste the time to end the day today as well. They're trying everything to draw the match instead of trying something new. Or they're not taking it, or not even letting Mahindians to take that either. Yeah, you are right. They are not really trying to fight for a win here. Well, this is the problem we see, like when these kind of teams and these kind of players go into the international side, when you have that, mindset to draw matches, not really win them, that really hits the international cricketing sides as well. Not just cricket, I mean any sport. If the mind of the team is to draw games, that's not going to help the international sides. .4 overs, 26 for 1
is what Mahindians have made. This is Darshan on 10 for his 22 deliveries. Andula Mahabarana. The new man came after the Tevindu's wicket. He's on 4 for 11. A solid defense this time from Randula Mahabarana. Then Rodias has found his length. Just keeping it simple with pace on. Randula Mahabarana does well to get underneath those. Now also he has to do something right now to take things hard. Hit at least one boundary per every over and get some runs, give some momentum for the Mahinda side. At least try something like 100, 150 before the day ends. Maybe more than that if they can get. Right at the off stump this time. Well, Mahindians faced 5 deliveries before the tea break, so they have, if the Richmond Knights bowl to the right over it, they have around 30 to maybe 35 overs left in the days of play, so Mahindians will be looking forward to get some runs on the board on those 30 to 35 overs. Well, they cannot defend the ball as well all the time. They need to get some runs. They really need to go hard at the delivery now. Find the gap, find some momentum, find some boundaries instead of trying to defend it. But also at the same time they must keep some good partnership as well. Good call that time by the striker. Eight overs done. Mahindians 27 for 1. සහ තොග වශයෙන් ඖෂධ විකිණීම සහ බෙදා හැරීම ක්‍රිස්ටල් ෆාමසි පුද්ගලික ආයතනය ගාල්ල කරාපිටිය සහ ක්‍රිස්ටල් ෆාමසිටිකල් පුද්ගලික ආයතනය ගාල්ල විශිෂ්ට සහ සහනදායි සේවාවන් තවත් ඉදිරියටත් විශ්වාසීව ඔබ වෙත ලබා දීමට අප සූදානමින් සිටිමු. ඔබේ සෞඛ්‍ය අපගේ මෙහෙවරයි. Super high speeds, ultra low latency, a steady connection that keeps outperforming. The most stable internet connection. SLT Mobitel Fiber. Fastest, most stable, unstoppable. Dulcet Darshana back on strike. Running to the Silva with the delivery. It cuts it away straight to the field and no runs there. This time Dulcet Darshana got it in the right on the middle of the bat. Couldn't find the gap. Went straight to the fielder. Dulcet Darshana, he's the opening batter, so he might have the ability to find some runs. A very easy outfield, a very easy field setting as well. If he managed to get it over that middle fielder, he can easily get a boundary as well. A quite challenging delivery that is from Ranidu the Silva, but not enough to get it hit on the wicket. Oh, this time up in the air, but short of the fielder. Well, Dulcet is trying to get some move on. He's trying to make some runs. He's trying to hit those gaps. And he must do it because
Mahindians can't let those balls go out away like that. They have to get some runs. They have to make a good scoreboard before the day ends, and Dulcid Darshan has the ability to do that. Very excited. They are feeling for it, but I don't think it was anywhere near the bat. It was far away. Well, also Pawan, let's taking a look at those stats of the Dulcid Darshan. 12 matches he has played, scored 578 runs, average at around 32.11, and strike rate of 83, 102 50s. So high score of 122. Yeah, that's probably, I don't think that has any bet involved. That's a good numbers for an opener, averaging around 32 at a strike rate of 83 for test games. And also about Devendra Rashmega, 12 matches he played, 18 innings. He was a man in form. It's unnecessary that the work he done that wasted his wicket. And also, if you are talking about the non-striker Randula Mahabharana, 12 matches, 18 innings with 692 runs, average of 43.25. Strike rate is really quite good, 55.49, with 1 century and 4 half centuries for his name, with 115 runs as the highest score for this last season against the St. Thomas, Mount Lavinia. Both these batters will be quite challenging for the Richmond Diets. They have to keep the momentum going. A full toss delivery, get it on the right, on the middle of the face, but couldn't let it pass through the bowler. That will be the end of that over as well. Randula Mahabharana back on strike. Tenura Jayas brought back into the actions. Well, that's some sub-traditions we have here at the Lovers Quarrel, ladies and gentlemen. That's the Richmond teachers visiting the Mahinda College tent for the tea. This usually the other side of this happens at the first day's tea, when the Mahindian teachers visit the Richmond Dites tent for the tea, and now it's the Richmond Dites tent to visit the Mahindians. On the other hand, the prefects of Mahinda College will visit the will visit the Richmond Dites tent for the second day's tea. That's how the traditions here work here in down south. But still a little bit of frustration this time.
from the umpires as well. The game is stopped for a while until the teachers are going outside the ground. We didn't see this last day when it was the turn for the Mahinda teachers to walk to the Richmond tents. They managed it really well on the right time, but now the game has been stopped for like 2 to 3 minutes until the teachers are still going out of the park. They're still walking away. Well, you are right, Pawan. Yesterday, the Mahinda College tent managed it really well. They made sure they didn't block the side screen so the batters can see the ball when it gets bowled. But right now, the Richmond Knights tent haven't done that work really well. They have been moving around there and really bothering the batsman's eye, so the bowlers cannot bowl. So umpires has been bothered. They want to get on with the play. Well, I think it won't get. Those teachers won't be able to visit the tent until this over ends. Well, oh, through the covers, Randula Mabarana hits it really well. Will it go all the way? It should, and it does. Randula Mabarana with a wonderful cover drive on the up, just punches it way for a boundary. That's a really good shot from Randula Mabarana. He's a short lad, but still can hit it away really well. Found the gap, driven through the extra cover. Here's the replay. Beautiful, elegant shot that is. Found the gap really well. It's a quick outfield, so nothing to worry about. The ball reaching the boundary line. It was on his arc as well. A bit too full that time. That's the first boundary for Randula Mabarana. This time much better from Tenur Dias. Here's the shot that the Richmond teachers are visiting the Mahinda tents for the tradition that they hold on throughout this history. And it will be all set for now. Those teachers who got stuck in the middle of the over has been already sent. This time pointed towards the fielder. No run there. Randula Mabarana. Well, while that happens, we can see in the background the Mahinda College prefects visiting the Richmond Knights tent for the afternoon tea. This time Mabarana tries to go at that one. Bit too late that time. And here's the view that the Mahinda prefects are reaching for the Richmond tents. General Dias to Randula Mabarana, left it alone really well. Well, last time he went at that, there was a shot behind the stump, so
Marburn at this time thinks, nah, I don't want to go at that one. He left that one alone. A little of miscommunication, but he managed to make his ground. And that will be the end of that as well. Mahindians 31 for the loss of 1. සුබ සන්ධ්‍යාවක් ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි 121 වන ගාලු ආදරවන්තයන්ගේ සටනේ දෙවන දිනේ තුන්වන සැසියත් සමගනේ දැන් අපි එකතු වන්නේ පිටිකරණයේ නිරත වනවා මහින්ද විද්‍යාලීය ක්‍රිකට් කණ්ඩායම මේ වන විට පන්දු 9 පන්දු එකක් අවසානයේ මහින්ද විද්‍යාලය පළමුවෙනි වෙනි එක කඩුල්ලක් දැවි ලකුණු 31ක් ලබාගෙන සිටිනවා රන්දුල් ලකුණු 9ක් දුල්සිත් ලකුණු 9ක් ලබාගෙන සිටිනවා 121 වසරක් පුරාවට විහිදෙන ගලු ආදරවන්තයන්ගේ සරණ නියෝජනය කරන්නට එක වසරකදී අවස්ථාව ලැබෙන්නේ පාසල් දෙකෙන්ම ක්‍රීඩකයන් 20 දෙනෙක්ට විතරයි. ඉතින් ඒ අවස්ථාව කියන්නේ ක්‍රීඩකයෙක්ට ශිෂ්‍යයෙක් විදිහට තමන්ගේ ජීවිතේ ලැබෙන හොඳ අවස්ථාවක්. ඉතින් අපි සමගින් එකතු වෙනවා ඒ අවස්ථාව තුන්වරක් අත්විඳපු. ඒ වගේම මහින්ද විද්‍යාලයේ 2024 වසරේදී මහින්ද විද්‍යාලීය ක්‍රිකට් කණ්ඩායම නායකත්වය ලබා දුන් දිනුර කළුපහන. ඉතින් සුබ දැසනක් සුබ සන්ධ්‍යාවක් දිනුර ඔබට. 2022 වසරට අපි යමු. ඒ අවස්ථාවේදී කාඩ් ප්‍රහාරය සාර්ථකයි 1 ලකුණයි දෙවල් ලකුණ සඳහා පිටිකරණ කළ අවස්ථාවක් නැහැ. එතන ලකුණු දෙකක් තිබුණ ලබා ගන්න. ඔදින අපි කතා කරමින් සිටියේ අපි 2022 වසරට යමු. ඔබ මහා තරඟයක් ක්‍රීඩා කරන පළමු වසර. ශිෂ්‍යයෙකු විදිහට ඕනෑම ක්‍රිකට් ක්‍රීඩකයෙක් 13න් 15 15න් 15 17න් 15 මේ කණ්ඩායම් නියෝජනය කරද්දී උන් බලාපොරොත්තුෙන් සිටින්නේ මහා තරඟයක් ක්‍රීඩා කරනවා කියන අවස්ථාව ලබා ගන්න. ඉතින් ඔබ 2022 දී ගලු ආදරවන්තයන්ගේ සරණ නියෝජනය කරද්දී ශිෂ්‍යයෙක් විදිහට ඔබට මොන වගේ හැඟීමක්ද දැනුනේ අවස්ථාවේ? ඔව් ඇත්තටම ලොකු සතුටක් ලැබුණා. මොකද කියන්නේ මේ වගේ බිග් මැච් එකක් රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයන්ගේ සරණ සෙල්ලම් කරනවා කියන්නේ ඒක ලොකු කාර්යයක්. ඉතින් මම හිතනවා ක්‍රිකට් කෙනෙක් විදිහට මේ ඉස්කෝලේ දෙකේ සෙල්ලම් කරන්නත් ලොකු වාසනාවක් තියෙනවා කියලා. ඉතින් මට ඒක අවුරුදු 14 15 දී මම හිතනවා 19 දෙනෙ මට ඇවිල්ලා සෙල්ලම් කරන්න හම්බුණා. ඉතින් මම හිතනවා මේක ලොකු දෙයක්. මට අවුරුදු 15 දී බිග් මැච් 16 දී බිග් මැච් එක සෙල්ලම් කොවිඩ් එකට අවුරුදු දෙකක් ගියා. ඉතින් මගේ ෆස්ට් එක හම්බුනේ මට අවුරුදු 17 දී. මට හිතනවා මේක ඇත්තටම ලොකු මේක සෙල්ලම් කරන හැම ප්ලේයර් කෙනෙක්ටම ලොකු දෙයක් ඉස්සරහ ඒගොල්ලෝගේ ක්‍රිකට් ජීවිතේට මේ වගේ බිග් මැච් එක සෙල්ලම් කරන එක. පිටිය පිටින් සිට අපි මොන දේ කිව්වත් පිටිය ඇතුළේදී ක්‍රීඩා කරනවා කියලා කියන්නේ ඒක වෙනම අත්දැකීමක්. සහ ඒ අත්දැකීම ඇතුලේ 100,000 ගණනක් ප්‍රේක්ෂකයන් ඔබ දිහා බලාගෙන සිටිනවා. ඒ වගේම සජීවී අවකාශය තුලිනුත් මේ වන විට බලනවා. ඒ වගේම ඔබ කරන සියලුම වැරදි අඩුපාඩු නැවත නැරඹීමේ අවස්ථාව තිබෙනවා. ක්‍රීඩකයෙක් විදිහට මහා තරඟයක් ක්‍රීඩා කිරීම ඕන වගේ පීඩනයක් ගන්නවද ඔබට ඒ අවස්ථාවේදී? ඇත්තටම එහෙම ලොකු ප්‍රෙෂර් එකක් තිබුණේ නැහැ. මොකද පොඩි කාලේ ඉඳලා අපි ක්‍රිකට් ගහන දේම අපි දන්න දේම තමයි මෙතන ඇවිල්ලා කරන්නේ. ඉතින් එහෙම ලොකු ප්‍රෙෂර් එකක් තිබුණේ නැහැ. මොනිටරම ටීම් එකේ ගොඩක් කට්ටිය හැපි හැමෝටම සෙල්ලම් කරද්දී අනිවාර්යයෙන් අපේ ඔළුවේ තිබුණේ කොහොමද අපි ප්‍රෙෂර් එකක් නැතුව ප්‍රෙෂර් එකක් තියෙනවා. ප්‍රෙෂර් එක අපි අඩු කරගෙන තමයි හැම මැච් අවුරුද්දෙම ගොඩක් සෙල්ලම් කරන්න try කරේ. පියවරෙන් පියවර ඔබ 2022 සහ 23 වසරෙහිදී මහින්ද විද්‍යාලීය කණ්ඩායම නියෝජනය කරලා 2024 වසරේදී ඔබට තව වගකීමක් ලැබෙනවා. ඔබ 2024 දී මහින්ද විද්‍යාලයේ ක්‍රිකට් කණ්ඩායමේ නායකත්වයේ බවට පත් වෙනවා.
ඉතින් ආදරවන්තයන්ගේ සන්න තුල පිටිය තුල ඔබට නායකත්වයේ වගකීමක් දැනෙද්දී ඒ වගකීම මොන විදිහට ඔබ දැනුනේ විශේෂයෙන් 50 මහින්ද විද්‍යාලය තුල ඉගෙනම ලබන ළමයින් 5000කින් එක ළමයෙක්ට විතරයි මේ අවස්ථාව ලැබෙන්නේ. පිටිය තුල ඔබේ සියලුම දෙනාගේම නියෝජනය, ඒ සියලු දෙනාගේම නායකත්වය ඔබ ගන්නෙ. මොන වගේ දෙයක්ද නායකත්වයේ වගකීම නායකත්වයේ බාරදුර වගකීම ඔබට ලැබෙද්දී මොන වගේ හැඟීමක්ද ඔබට ඇස් දැනුනේ? මැච් එකට කලින් ඒ අවස්ථාවේදී ස්ථානගත කිරීම සාර්ථකයි. මිඩෝම් සහ මිඩෝ අලාප අතරින් පන්දුවේ ගමන් මාර්ගය දුල්සිත් දර්ශන මෙන්න ලකුණු 4ක් ලබා ගන්නවා ඒ අවස්ථාවේදී. ඔදින ඔබට අවස්ථාව. ඇතරම 19 මලිය කියන්නේ ඊට කලින් මම කැප්ටන් කරලා තිබ්බ හින්දා අnder 19 එකේදී මම කැප්ටන් කරන අවුරුදු 2024 අවුරුද්දේ මට ඇත්තටම හරි ලේසි වුණා. ඒ වගේම ප්ලේයර්ස්ලා මට ගොඩක් සපෝට් කරා. ඒ වයිස් කැප්ටන් තරුෂ දිල්ෂාන්. ඒ වගේම මම අnder 19 එකේ ස්කොඩ් වල ඉඳපු හින්දා මට ප්‍රෙෂර් එක මම හිතනවා මැදට ගිහින් මට බිග් මැච් එකේද හැම මැච් එකකම මට ක්‍රියේට් කරන්න පුළුවන් වුණා කියලා. ඔබ සඳහන් කළා වගේම ඔබ වයස අවුරුදු 19න් පහළ කණ්ඩායම නියෝජනය කරන්නත් වාග්ය ලැබනවා. අවසන් වරට මහින්ද විද්‍යාලයේ නියෝජනය කරමින් වයස අවුරුදු 19න් පහළ කණ්ඩායම නියෝජනය කරේ ඔබ. ක්‍රීඩකෙක් විදියට පාසල් ක්‍රීඩකෙක් විදියට පාසල් ක්‍රීඩා පිටිය තුළ දක්ෂතා දක්වලා වයස අවුරුදු 19න් පහළ කණ්ඩායමේ නියෝජනය ඔබට ලැබෙනවා. ප්‍රථමයෙන්ම රට නියෝජනය කරන්න ලැබෙන අවස්ථාව දැනෙද්දී මොන වගේ හැඟීමක්ද දැනුනේ? මම මේ ගහන්නේ රටට කියන හැඟීම. ඇත්තටමලි මට මෙතන ලොකුට අnder 19 එකට සිලෙක්ට් වෙන්න ගොඩක්ම උදව් වුණේ අනිවාර්යයෙන්ම පාසල. ඉතින් මම ඉස්කෝලේ හොඳට කරපු නිසා තමයි මට එතනට යන්න හම්බුනේ. ඉතින් මුලින්ම මතක් කරනවා ආදරෙන් මගේ පාසල. ඊට පස්සේ එතනින් පස්සේ අnder 19 එකට යන්න ගොඩක්ම මම ස්කූල් මැච් වල පර්ෆෝම් කරලා තමයි මම එතනට ගියේ. ඉතින් මම හිතනවා ඉස්සරහට මේ තියෙන ටූර්නමන්ට් වල මල්ලිල හොඳට කරලා තව ඉස්සරහට ප්ලේයර්ස් අපේ දෙන්නේ තුන් දෙනෙක් ඊළඟ ජාතික 19 කණ්ඩායමට නියෝජනය කරයි කියලා. අපි කතා කරමු ඉතින් ඔබ වයස අවුරුදු 19න් පහළ ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරමින් 2024 වසරේදී ශ්‍රී ලංකාව වෙනුවෙන් වැඩිම ලකුණු ලාභියා බවට පත් වෙනවා. ඒ වගේම මේ අනතුරු ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ නායකත්වයක් ඔබට ලැබෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා ඒ කණ්ඩායමේ ඔබට සමාජිකත්වයක් ලැබෙනවා. ඉතින් මේ ජාතික කණ්ඩායම් නියෝජනය කිරීමේදී ඔබට මොන වගේ අත්දැකීමක්ද ඉතින් ලබා ගන්න පුළුවන් වුණේ? ඇත්තටම හරි සතුටුයි. මොකද අඩු වයසෙන් එතන ඒ තැනට යනවා කියන එක ලේසි දෙයක් නෙමෙයි. ඒක මැච් වල ලකුණු ගහලා අපි පර්ෆෝම් කරලා ඒ හැමදේම කරලා තමයි එතනට යන්න ඕනේ. ඉතින් මම හිතනවා මට ඉස්කෝලෙන් අවුට් වෙද්දිම ශ්‍රී ලංකා අnder 19 ඉවර වෙනවත් එක්කම ශ්‍රී ලංකා ඒ ටීම් සෙල්ලම් කරන්න හම්බුණා. ඒක ලොකු දෙයක්. ඒක හම්බෙන්නේ නැහැ. මම හිතනවා අපේ ඉස්කෝලෙන් ඒ ටීම් ගහ ප්ලේයර්ස් හරි අඩුයි. ඉතින් මම හිතනවා අඩු වයසින් මට එතන තැනට යන්න හම්බුනේ කියන මම ගොඩක් ඇත්තටම සතුටු වෙනවා. අනිවාර්යයෙන්ම දිනුන ඒ වගේම තමයි මේ අද දවසේදී ආදරවන්තයන්ගේ සරණ 121 වන වරට පැවැත්වෙද්දී ඔබත් සමග ඔබේ කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩකයන් සිව් දෙනෙක්. කණ්ඩායමේ නායකයා ආරෝෂ් උදයංග, වගේම දුල්සිත් දර්ශන, වගේම සදෙව් නෙත්පින, ඒ වගේ ක්‍රීඩකයන් අද මේ පිටිය තුල ක්‍රීඩා කරනවා. ඉතින් අද ඔබ ප්‍රේක්ෂකයෙක් බවට පත් වෙලා තිබෙනවා. මේ මලිලගේ දක්ෂතාවයන් ගැන, මේ තරඟය ගැන මොවුන් අද ක්‍රීඩා කරද්දී ඔබට අද තරඟයේ නරඹන්නෙක් විදිහට බලන්න වීම ගැන මොන වගේ දැනීමක්ද දැනෙන්නේ? ඇත්තටම මැච් එක වාසි මම හරි සතුටුයි. මොකද ඒ ප්ලේයර්ස්ලා හතර ඔය කියන ප්ලේයර්ස්ලා හතර දෙනාම මට පුළුවන් වුණා කැප්ටන් කෙනෙක් විදිහට මම අඩු වයසෙන් ශ්‍රී ලංකා බිග් මැච් එක සෙල්ලම් කරපු හින්දා මට ඒගොල්ලෝ අnder 19 එකට ගෙනල්ලා සෙල්ලම් කරවන්න. ඉතින් ඒකට මට කෝචින් ස්ටාෆ් එක වගේම ඉඳපු කමිටිය එකල කට්ටිය ඉස්කෝලේ කමිටිය වල අයියලත් මට උදව් කරා. ඉතින් ඒගොල්ලෝ හිතනවා ඒගොල්ලෝ එතනට ආවෙ නිකන් ඒගොල්ලෝ පර්ෆෝම් කරලා මගේ අවුරුදු වල සෙල්ලම් කරේ. ඉතින් මම හිතනවා ඒගොල්ලෝ ඒ අවුරුදු වලත් හොඳට දක්ෂතාව දැක්වුවා. ඉතින් මම හිතනවා මේ අවුරුද්දේ අනිත් දවස් දෙක ඇතුළත මේගොල්ලෝ හොඳට පර්ෆෝම් කරයි කියලා මේ තරඟේ. අවසාන වශයෙන් දිරු ඔබට අවස්ථාව 121 වන ගාලු ආදරවන්තයන්ගේ සරණ සුභාශිංසන එකතු කරන්න. ඇත්තටම මම හිතනවා රිච්මන්ඩ් විද්‍යාලයට සහ මහින්ද විද්‍යාලයට දෙන්න ගොල්ලන්ට මම සුබ පතනවා හොඳ තරඟයක් හිතේ දවස් දෙක තුළ දෙන්න කියලා. අනිවාර්යයෙන්ම ඔබමත් ස්තුතියි දිනුන. ඉතින් ඔබට සුබ පතනවා ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරන්න වරම් ඉතාමත් ත්‍රිපණින් ලැබෙන්න කියලා. ඉතින් එලෙසින් අපි සමගින් එකතු වුණේ 2024 මහින්ද විද්‍යාලයේ ක්‍රිකට් කණ්ඩායමේ නායකත්වයේ දරු දිනුර කළුපහන. බෙහෙවින් ස්තුතියි ඔබට අපි සමගින් එකතු වුණාට. ඊට තත්ත්වය පන්දුවර 10ක් අවසානයේ ලකුණු 40යි එක කඩුල්ලක් දැවි පළමුවෙනිම ක්‍රීඩා කරන මහින්ද විද්‍යාලයේ කණ්ඩායම. පායිනට බරවයි පන්දු යොමු කරන්නේ රවිනු රන්දුනු. ඔහුගේ ප්‍රථම පන්දුවාරය නිලකුණු පන්දුවාරයක් ලෙස තමයි ක්‍රියාත්මක කර තිබෙන්නේ. මේ ඔහුගේ දෙවන පන්දුවාරය. මේ වන විට මහින්දිය ලකුණු පූර්ව ලකුණු 40යි එක් කඩුල්ලක් දැවි. දැවිගේ ක්‍රීඩකයා තෙවිදු රශ්මික.
රන්දුල මාබරණ. එවර හොඳ පන්දුවක්. එක් ලකුණක් කර අවස්ථාවක් නැහැ. කේෂව අපිට මහින්ද පැත්තෙන් බැලුවාම මොන වගේ ගේම් ප්ලෑන් එකක් මේ වෙලාවේ තියෙන්න පුළුවන්ද ඔවුන්ගේ පැත්තෙන් ගත්තාම? මුල් පන්දුවාර කිහිපයේදී ප්‍රවේගකාරී ආරම්භයක් තමයි මහින්ද විද්‍යාලය ගත්තේ. නමුත් තෙවිඳු රශ්මිකගේ කඩුල දැවි යාමෙන් අනතුරුව යම් කිසි ආකාරයක ලකුණු ලබා ගැනීමේ වේගයේ අඩුවීමක් දක්නට තිබුණා. නමුත් තරගයේ දිනන්නට නම් තරගයේ ජයග්‍රහණය කිරීමට නම් මහින්ද විද්‍යාලයේම දල ලකුණු වේගය අනිවාර්යෙන් පවත්වා ගත යුතු වෙනවා. අවමේ ලකුණු 6ක්වත්. අනිවාර්යෙන් මොකද හෙට දිනේ දිවා ආහාරය වන විටවත් ඔවුන් නැවත ලබා දිය යුතුයි රිච්මන්ඩ් විද්‍යාලයට ලකුණු 60ක 70ක පරතරයක්වත් ලබාගෙන. අනිවාර්යෙන්ම. රිච්මන්ඩ් කණ්ඩායම සැසි 5කට ආසන්න සැසි ප්‍රමාණයක් ක්‍රීඩා කරා පළමුවෙනිම. ඔවුන් ඉතාමත් හෙමින් තමයි Tamanගේ ඉනිම ගොඩනංවා ගත්තේ. නැවතත් රවිනු හොඳ පන්දුවක් ඔව් මේ වන විට යවායේදී පන්දු 11ම ලකුණු පන්දු 11ක් තමයි ඔහු යවා තිබෙන්නේ. මම හිතන්නේ මහින්ද කණ්ඩායමට තර්ජනාත්මක පන්දු යැවීමක් නිරත වෙනවා රවිනු රන්දිනු. ඔහු පිටිකරණය අතිනුත් ඊටමත් හොඳ දක්ෂතාවයක් දැක්වුවා මෙවර. එවර ස්ථානගත කිරීම තරම් සාර්ථක වන්නේ නැහැ රන්දුල මාබරණගෙන්. එයත් සමගින් පන්දුවාර 11ක් අවසන් ලකුණු 40යි එක් කඩුලක් දැවි ගාල මහින්ද විද්‍යාලය. Filing your ඒ අනුව රිච්මන්ඩ් විද්‍යාලයේ නායකයා ප්‍රථම වරට දඟපන්දු යවන්නට යොමු වෙනවා. ඒ අනුව රිච්මන්ඩ් විද්‍යාලයේ උපනායක ටෙනුෂ නිම්සර ගාලු නගරාන්තයෙන් පන්දු යැවීම සඳහා පැමිණෙනවා. දුල් සිද්ධාර්ශනට එරෙහිව අයි බලමු මහින්ද විද්‍යාලයත් මෙම අන්තයෙන් තමයි දඟපන්දු යවන්නන් යොදාගත්තේ. මොකද කඩතුළු සහිත ස්වභාවය දර්ශනය වන්නේ ගාලු කොටපවුරාන්තයෙන්. ඉතින් නගරාන්තයෙන් තමයි දඟපන්දු යවන්නන් හැම විටම පැමිණියේ. එවර පසුවස පාදයෙන් හොඳ ආරම්භයක් ටෙනුෂ නිම්සර. එවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක්. මෙවන විට මහින්ද විද්‍යාලයේ දල් ලකුණු වේගය 3.58ක් විදිහට තමයි සටහන් වෙන්නේ. වාරම ඊට වඩා වැඩි විය යුතුයි තරගයේ ජයග්‍රහණය කිරීමට නම් මහින්ද විද්‍යාලය පාර්ශවයෙන් ගත් කල. අනිවාර්යෙන්ම. නැවතත් ඉදිරිපාදයට ආරක්ෂිත ක්‍රියාමාර්ගයක් තමයි තාමත් දුල් සිද්ධාර්ශන අනුගමනය කරන්නේ. පන්දු 33කට මුහුණ දී ඔහු තවමත් ලකුණු 16ක් පමණයි රැස් කරගෙන තිබෙන්නේ. එවර හොඳ පන්දුවක් කඩුල තුලටයි එවර පන්දුව දඟ කැවෙන්නේ. ටෙනුෂ නිම්සර පන්දු යවන්නේ පිටින දෙසින්. පිටින දෙසට දඟ කැවෙන ආකාරයට තමයි ඔහු පන්දුව යොමු කරන්නේ. ඒ වගේම ස්ලිප් හී ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. උපාය කුමක් විය හැකිද?
එවර පසුපස පාදයෙන් අවස්ථාවක් නැහැ නිසි ස්ථානගත කිරීමකට. දොල්සිත් දර්ශන පන්දු 35කදී ලකුණු 16ක් ලබාගෙන පිටියේ. ඔහු තමයි ආරම්භක පිතිකරුවා ලෙස තෙවිඳු රශ්මිකත් සමගින් ඉනිමේ ආරම්භුවේ. එවර පන්දුව පිත්තේ පිටත දාරේ තමයි ඝට්ටනය වන්නේ. එයත් සමගින් පන්දු වාර 12ක් අවසන් ලකුණු 40යි එක් කඩුලක් දැවී ගාල මහින්ද විද්‍යාලය. නැවතත් පන්දු වීම සඳහා ගාලු කොටු පෞරාන්තයෙන් රවිනු රන්දිනු කැඳවා තිබෙනවා. ඔහු යොමු කර පන්දු වාර දෙකම නිරකුණු පන්දු වාර ලෙස තමයි සටහන් වන්නේ. කේෂෝ අපි කතා කරොත් අද දිනේ තවමත් යවා තිබෙන්නේ පන්දු වාර 58ක් පමණයි. ඉතින් තවත් පන්දු වාර 32ක් යැවීමට තිබෙනවා දවසේ පන්දු වාර 90 අවසන් කිරීමට. තවත් පැය එකමාරක පමණ කාලයක් පමණයි තිබෙන්නේ. කාලය පිළිබඳ විශාල ප්‍රශ්නයක් තිබෙනවා. ඊයේ දිනේදීත් පන්දු වාර 88ක් පමණයි ක්‍රියාත්මක කිරීමට හැකියාව ලැබුණේ. පන්දු වාර දෙකක් යොමු කිරීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. එවර හොඳ පන්දුවක්. ඩ්‍රයිව් කිරීම සාර්ථක නැහැ රන්දුල මාබරණ. ඔවුන් මේ වනිට පන්දු 24කට මුණ දී ලකුණු 10ක් ප්‍රස් කරගෙන සිටිනවා. දුටු අලංකාර ඩ්‍රයිව් කිරීමක් රන්දුල මාබරණගේ. දක්ෂ පිතිකරුවෙක් අපි රන්දුල මාබරණ ගැන කතා කරොත් මහින්ද විද්‍යාලයේ පැත්තෙන්. ඔහු තමයි අවසන් වූ තරඟ වාරයේ වැඩිම ලකුණු ලාභියා මහින්ද විද්‍යාලය වෙනුවෙන්. ලකුණු 692ක් රැස් කරගත් ඔහු පිටෙන් රන්දුල මාබරණ. කට් කිරීම ස්ථානගත කිරීම සාර්ථක නැහැ. මෙවැනි කෙටි පන්දු හතරේ සීමාව දක්වා යැමීමට අත්‍යවශ්‍යයි මේ වන විට මහින්ද විද්‍යාලයේ කණ්ඩායමට. අනිවාර්යෙන්ම හතරේ පහරවල අවශ්‍ය මොහොතක්. අනික මෙම නිලකුණු පන්දු මහින්ද විද්‍යාලයේ දෙසට පීඩනය එල්ල කරනවා. නැවතත් සූදානම් රන්දුල මාබරණ. ලික් කිරීම සාර්ථකයි ස්ථානගත කිරීම සාර්ථකයි. ඩීප් මිඩ්විකට් කලාපෙන් යදී යන පන්දුව හතරේ සීමාව දක්වා යදී යනවා රන්දුල මාබරණගේ පිටෙන්. මේ ඔහුගේ 14 වෙනි ලකුණයි වාර්තා වුණේ. සමගින් මහින්ද විද්‍යාලීය ලකුණු පුරව ලකුණු 44ක් දක්වා වර්ධනය වෙනවා. මෙයයි අවශ්‍ය මහින්ද විද්‍යාලයට මේ වන විට. මෙන්නෙන් පහරේ පුනරුපන දර්ශන. එවර ෆුල් ටොස් පන්දුවක් තමයි යොමු වන්නේ. මනාව ස්ථානගත කරනවා මිඩ් ඔන් සහ මිඩ් විකට් කලාප දෙක අතරින්. දක්ෂ හතරේ පහරක්. රන්දුල මාබරණ මහින්ද කණ්ඩායම් වෙනුවෙන් මේ වසරේදී අර්ධ ශතක 4ක් ලබා ගැනීමට සමත් වී තිබෙනවා. ඒ වගේම එක් ශතකයක් ඔහුගේ ලකුණු අතරේ තිබෙනවා. නැවතත් ඩ්‍රයිව් කිරීම. එවර නම් ඩ්‍රයිව් කිරීම සාර්ථක නැහැ. මේ සරසාංජනගේ දෑත් තුළටමයි පන්දුව යොමු වන්නේ. රන්දුල මාබරණ ගැන කතා කරොත් ඔහු සාන්ද ජෝසප් විද්‍යාලයට එරෙහිව ඉනිම් දෙකේදීම අර්ධ ශතක රැස් කර ගන්නවා. ඉදුට ඔහුගේ කන්සිස්ටන්ට් අපි කතා කරනවා ප්ලේයර් කෙනෙක්ගේ ගුඩ් ප්ලේයර් කෙනෙක්ගේ තියෙන ඕන කන්සිස්ටන්සි කියන එක. ඉතින් ඔහුගේ එම තරගවාරයේ තුලේ කන්සිස්ටන්සි කියන කෑල්ල අපිට දකින්න පුළුවන් වුණා මුළු තරගාවලිය පුරාවටම. ලකුණු 692ක් කියන්නේ ලේසි නෑ ප්ලේයර් කෙනෙක්ට ටූර්නමන්ට් එකක් ඇතුලේ සක්සස් වෙන්න. ඒ වගේ බොහෝ ඔහුගේ ලකුණු ලබා ගැනීමේ සාමාන්‍ය 43.5ක පවත්වාගෙන තිබෙනවා. ඒ තාමත් හොඳ සාමාන්‍යයක් ඔහු සතුයි. ලකුණක් ලැබා ගැනීමේ අවස්ථාවක් නැහැ.
රවින් උරන්දිනුට මෙම පන්දුවාරයේදී නම් නිරකුණු පන්දුවාරයක් ලෙස පන්දුවාරය අවසන් කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. තුන්වන පන්දුවට අනර්ග පහරක් එල්ල කරමින් ලකුණු 4ක් ලබා ගැනීමට සමත් වුණා රන්දුල. එවර ආරක්ෂාකාරී පහරක් එක්මං ලකුණක්ද අවස්ථාවක් නැහැ. එයත් සමගින් පන්දුවාර 13ක නිමාව සනිටුහන් වනවා. ලකුණු 44යි කඩුල්ලක් දැවී ගාල මහින්ද විද්‍යාලය. නැවතත් උපනායක ටෙනුෂ එක් පන්දු යවන අන්තයකින් පන්දු යවන්නේ වේග පන්දු යවන්නෙක්. ඒ ගාල කොටු පවුරන්තයෙන් ගලු නගරන්තයෙන් දඟ පන්දු යවන්නෙක්. ටෙනුෂ නිම්සරට ස්ලිප් ක්‍රීඩකයෙක් හා ෂෝට් ලෙග් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. අවස්ථාවක් නෑ. එවර පායිනට බරවයි පන්දු යමු වන්නේ. අනිවාර්යයෙන්ම උපායක් සිතේ තබාගෙන තමයි ඔහු පන්දු යවන්නේ. පිට ඉන්න දෙසින් තමයි වැඩිම පන්දු රකින්නම් ප්‍රමාණයක් ස්ථානගත කරලා තිබෙන්නේ. දැන් දොල්සිත් දර්ශන ඔව් එවර පන්දු නිදැල්ල යාමට හරිනවා. ටෙන්ෂන් නිම්සර ඉදිරි පාදයෙන් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ දූසිත් දර්ශනට. ටෙනුෂ නිම්සර ගල් රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් කඩලු 5ක් ලබාගෙන තිබෙනවා ලකුණු 45කට සාන්ත සෙබස්තියන් විද්‍යාලයත් සමගින් පැවැත්වුණු තරගයේදී මේ වසරේදී. ඒ වගේම තවත් කඩලු 4 අවස්ථා දෙකක් ඔහු සතුයි. ඉදිරි පාදයෙන් මම හිතන්නේ ටෙනුෂ නිම්සරගේ අභිප්‍රාය වේ යුත්තේ පන්දුව පිටින දෙසට යොමු කිරීම විය යුතුයි. එවර පන්දුවේ දඟ කැවීමක් නම් අන්තර්ගත වන්නේ නැහැ. තාම දූසිත් දර්ශන උත්සාහ කරනවා ටෙනුෂ නිම්සරට එරෙහිව ලකුණක් ලබා ගන්න. එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයා තරමක් පිටුපසට බරයි තරමක් හතරේ සීමට ආසන්නව රැඳී සිටින්නේ. එවර පසුපස පාදයෙන් පන්දුව පිළිගන්නේ. හොඳ පන්දු රැකීමක්. එයත් සමගින් පන්දු වාර 14ක් අවසන් වෙනවා. ලකුණු 44යි එක් අඩුලක් දැවි. Set for the smart and sly. Set for aiming high. Set for your විද්‍යාව ඩෙනී ෂෙට්ටිආරච්චි සත්‍යාගාල්ල විද්‍යා විෂය ගාලුපුර විශ්වාසය ඩෙනී ෂෙට්ටිආරච්චි විමසීම් 077 788 962. මෙනගාල කොටු පවුරන්තයෙන් කැඳවා තිබෙනවා මිනග සස්මිත. දකුණත් පිට දක පන්දු යවන්න. වමත් පිතිකරුවාට එරෙහිව දකුණත් පිට දක පන්දු යවන්න. මම හිතන්නේ හොඳ සුසංයෝගයක්. මිනග සස්මිත ගැන කතා කරොත්
කඩලු පහේ අවස්ථා එකක් කඩලු හතරේ අවස්ථා තුනක් ඔහු නමින් ලියවී තිබෙනවා මේ තරඟවාරයේ. කඩලු පහේ අවස්ථාව තර්ස්ටන් විද්‍යාලයට එරෙහිව සහ කඩලු හතරේ අවස්ථා තුන ගුරුකුල විද්‍යාලය, මහනුවර කිංස්වුඩ් විද්‍යාලය හා කටුගස්තර සාන්ත අන්තෝනි විද්‍යාලයට එරෙහිව තමයි ඔහු කඩලු හතරේ අවස්ථා තුන ලබාගෙන තිබෙන්නේ මේ තරඟවාරයේ. එවර හොඳ පන්දුවක්. ආරම්භය නම් හොඳයි ඉවර මිනක සස්මිතගෙන්. අපි දකිනවා කේෂව මම රිච්මන්ඩ් පන්දියවන්නන්ගෙන් හොඳ ඉවසිලිවන්ත පන්දියමක් හොඳ සුසංයෝගයක් අන්ත දෙකෙන් අනිවාර්යෙන්ම. එවරත් හොඳ පන්දුවක්. කඩුල තුලටයි පන්දුව දඟ කවන්නේ. රිච්මන්ඩ් පන්දියවන්නන් මුල් පන්දුවාර කිහිපයේදී දැඩි ප්‍රහාරයකට ලක් වුණා. නමුත් ඔවුන් තෙවිඳු රශ්මිකගේ කඩුල දවා ගැනීමෙන් අනතුරුව නැවතත් කෙමෙන් තරගයට අවතීර්ණ වීමට උත්සාහ දරනවා. ඔව් එවර පායිනට බරවයි පන්දුව යමු වන්නේ. ලෙග් ස්ලිප් ක්‍රීඩකයාට ආසන්න අවස්ථාවක්. මිනගාරිය දාස පළමු වරටයි මහා තරගයේ ක්‍රීඩා කරන්නේ. ගිය වර ස්මෝල් වුඩ්වඩ් එක්දින තරගයේ ක්‍රීඩා කළා. පන්දුව නිදැල්ල යාමට හරිනවා රන්දුල මාබරණ. පන්දුව පිටිනට බරයි. රන්දුල මාබරණ ඉතාමත් ඉවසිලිවන්ත ලෙස තමයි කඩුලේ රැඳී සිටින්නේ. අවශ්‍ය පන්දුව තෝරා බේරාගෙන තමයි ඔහු පිටිකරණය යෙදෙන්නේ. කත් කිරීම සාර්ථකයි. ලකුණ සදා පැතිමාරු කර ගන්නවා පිටිකරුවන් යුගල. එක්මන් ලකුණක්. ස්වීප කව කලාපයේ පන්දු රකින්න ක්‍රීඩකයා මදක් ඉදිරියට පැමිණ තමයි පන්දු රැකීමේ කාර්යය නිරත වන්නේ. දැන් ඔහුව මදක් හතරේ සීමාව ආසන්නයට කැදවගෙන යනවා. ඩීප් ස්ක්වාලේ කලාපයේ පන්දු රකින්නේ ස්ථානගත කරනවා. අවවර මිඩෝන් දෙස්ටයි ස්ථානගත කිරීම. අවසන් වන්නේ 15 වන පන්දුවාරේ මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ ලකුණු 45යි කඩුල්ලයි සිසිල් පැන් පානය සඳහා තරගය නතර කරනවා. It's a cocktail glass behind the blind of plastic planks. Finds a lady with a fat diamond. Super high speeds, ultra low latency, a steady connection that keeps outperforming. The most stable internet connection. SLT Mobitel Fiber. Fastest, most stable, unstoppable.
අධිවේගය සුපිරි ලේටන්සි එක අවමයි ස්ථාවර වේගයකින් සියල්ල අභිබවනා හොඳම ස්ථාවරම ඉන්ටර්නෙට් සබඳියාව SLT මොබිටෙල් ෆයිබර් නොවෙනස් අධිවේගයක් සුපිරිම සබඳියාවක්. නැවතත් සිසිල් පැන් පානේ නඩතුරුව ගල මහින්ද විද්‍යාලය සිය ප්‍රථමිනීම තමයි ක්‍රීඩා කරමින් සිටින්නේ. මේ වන විට පන්දුවාර 15ක් ඔවුන් ක්‍රීඩා කර තිබෙනවා. ලකුණු 45යි කඩුල්ලක් දැවි. මේ වන විට පිටිකරණයේ දුල්සිත් දර්ශන සමගින් රන්දුල මාබරණ මෙන්න ටෙන්ෂන් ඉම්සර කැඳවා තිබෙනවා. ඩීප් මිඩ් ටිකට් කලාපේ සහ ඩීප් ස්ක්වයර් ලෙග් කලාපේ ක්‍රීඩකයන් දෙදෙනෙකු රඳවා සිටිනවා. මේ ප්‍රදර්ශනය වන්නේ මහින්ද විද්‍යාලීය තොරණ සහ මහින්ද විද්‍යාලයේ දෙසින් රිච්මන්ඩ් විද්‍යාලයේ ගුරුවරුන් සංචාරයේ ඇවිදෙන ආකාරය. එවර පසුපස පාදය. ඊටමත් හොඳ පන්දුවක්. ටෙනුෂන් ඉම්සරත් සිය ප්‍රථම පන්දුවාර ද්විත්වයම යොමු කර තිබෙන්නේ නිරකුණු පන්දුවාර ලෙස. ගල් නගරන්තයෙන් තමයි ඔහු පන්දුවේ මේ කර්තව්‍ය නිරත වන්නේ. එවරත් හොඳ පන්දුවක්. මේ ක්‍රියාත්මක වන්නේ ගාල ආදරවන්තයින්ගේ සටන. 121 වන ගාලු ආදරවන්තයින්ගේ සටනේ දෙවන සැසිය දෙවන දිනේ ඒදිරිපාදයෙන් තුන්වන සැසිය ටෙනුෂන් ඉම්සර එවරක්ෂිතයි රන්දුල මාබරණ රන්දුල මාබරණ යුතා ඉවසීමෙන් යුතුව තමයි ක්‍රීඩා කරන ආකාරයක් පෙනී යන්නේ. දොල්සිත් දර්ශනත් ඉවසීමෙන් යුතුව මනාව පෙදිහර බේදෙන ආකාරයක් තමයි පෙනී යන්නේ. එවරත් පසුපස පාදයෙන් තාමත් ඉඩක් නැහැ ටෙනුෂන් ඉම්සර්ගෙන් පහරකට යොමු වීමට. පන්දුවාරයක නිමාව 16 වෙනි පන්දුවාරයේ යත් නිලකුණු පන්දුවාරයට ටෙනුෂන් ඉම්සර් විසින් ලකුණු 45යි කඩුල්ලයි මහින්ද විද්‍යාලීය කණ්ඩායම. නැවතත් මිනග සස්මිත ගාලකොටු පවරන්තයෙන් දැන් අන්ත දෙකෙන්ම දඟ පන්දු යවන්නන් තමයි පන්දුවේ මේ කර්තව්‍ය නිරත වන්නේ. එවර පසුපස පාදයට ගොස් පන්දුව පිළිගන්නවා. ඔහුගේ උත්සාහය long off long on mid off mid on කලාප දෙක අතරින් පන්දුව ස්ථානගත කිරීමට නමුත් සාර්ථක වන්නේ නැහැ එම අභිප්‍රාය. පන්දු රැක ගැනීමක් වුණා පන්දු විසින් සහ හොඳ පන්දු නැවත බාර දීමක්. රිච්මන්ඩ් කණ්ඩායමේ දඟ පන්දු යවන්නන් ඉතා සංයමයෙන් යුක්තව
පන්දු නිසියාකාරව යොමු කරන ආකාරයක් තමයි පෙනී යන්නේ. මේක කියනවා කේෂව වෙල් ඩිසිප්ලින් බෝලින් කියලා. මොකද තෙනුෂ නිම්සර පන්දුවර 3යි එකදු ලකුණක්වත් ලබා දෙන්නේ නැහැ. මිනක සස්පිත පන්දුවාරයක් හා පන්දු දෙකක් අවසානයේදී එක ලකුණක් පමණයි ලබා දී තිබෙන්නේ. එතරම් දඟ කැවීමක්වත් දක්නට ලැබෙන්නේ නැහැ ගාල ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී. අපි වෙනදා දකින ගාල ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ දඟ කැවීම මේ වන විට අපිට දැක් ගන්න හැකියාවක් නැහැ. ඔවේවර පතිතේ වෙත පැමිණ එල්ල කරන පහරක්. නමුත් කෙලින්ම පන්දු යවන්නාටමයි පන්දු යොමු වන්නේ. උත්සාහ දරන අදුල්සිත් දර්ශන මිඩ් ඔන් මිඩ් ඔෆ් කලාප දෙක අතරින් හතරේ සීමාව වෙතට පන්දුව ස්ථානගත කිරීමට. නමුත් උත්සාහයන් දෙකම සාර්ථක නම් වුණේ නැහැ. දානගත කිරීම සාර්ථකයි. හතරේ සීමාව දක්වා පන්දු යදී යනවා ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් කලාපය හරහා. එවර පන්දුව මනා ස්ථානගත කිරීමක්. මනරම් කට් පහරක්. මම හිතන්නේ හතරේ පහරක් සොයමින් සිටිය ගාල මහින්ද විද්‍යාලයේ කණ්ඩායම. වන්නේ අත්වශයෙන්ම මහින්ද විද්‍යාලයේ කණ්ඩායමට. මෙන්න පන්දුවේ පුනරුපන දර්ශන. පන්දුව කඩුල තුලටයි දඟ කැවුනේ. මනාව පන්දුව පිටතට ග්‍රහණය කරගන්නවා. පන්දුවේ පූර්ණ මුහුණත පිටතට යොමු කරගන්නවා. ඔව්වර පන්දු රැකීම නම් එතරම් සාර්ථක වන්නේ නැහැ. නමුත් ලකුණකට අවස්ථාවක් නැහැ. ඉදිරිපාදේ ආරක්ෂාකාරී පහරක් එයත් සමගින් පන්දු 17ක් අවසන් ලකුණු 49යි ඒ කඩුලක් දැවි ගාල මහින්ද විද්‍යාලය. Well, ladies and gentlemen, the Mahindians moving along quite slowly as well. Kandula Mahabarana on the strike. Tenusha Nimsar so far in his fourth over. 3 maidens. A good start by Tenusha. Well, that's the fort. That's the map of the fort, ladies and gentlemen. Right there, you can see. Back to the action. Tenusha trying to find some grip, trying to find some turn. Mahindians are on 49 for that 1 wicket that they lost. Randhu Ramabaran on 15 and Dusit Darshan on 20. Run rate going at 2.76 right now. Randhu Ramabaran keeping it slow and simple. The view from the drone from the fort.
Again, solid defenses from the wicket-keeper batsman of Mahinda College, and that's the end of the 18th over. Mahinda College 49 for 1. Minagariadasa brought into the action this time. Wrapped arm off spinner. Minagariadasa so far, well, yet to get a move on. He got hit for a boundary in the last over. Dulce Darshana trying to get some move on, and he goes down the ground but straight to the fielder. Another dot delivery. Well, the intent is clear from the Mahinda batsmen. It's Randula Mabarana who wants to anchor this innings and Dulcet Darshana who wants to score, but it seems like Dulcet Darshana yet to found any gaps. Again, this time that was up in the air. They should cross over for a single. They does, and bit of a wide throw, but very well backed up that time from the Richmond fielders. Dulcet Darshan charging down the track, trying to get some runs. Just the intention is very, very clear. The idea was to bring Randula Mahabarana back on strike. He's with his hat on, so maybe he's he's expecting to do something different. Run to the Mahinda side. The backup fielder that time, very well backed up. Minagariya Das coming around the wicket for the left-hander. A change in the field as well for Randula Mahabarana. And with that previous single, Mahinda side is 50 up for the Mahindians. The 19th over. Bit more wide at the crease, stepping into that crease. Well, that's the fort, the goal fort, and people up there watching this game live as it goes on. Almost just like sliding that delivery into the left hand, Minaga Sasmita. And that's the end of the Minaga Sasmita's over. And Mahindians 49 for loss of 1. සුබ සන්ධ්‍යාවක් ප්‍රිය ක්‍රීඩාලුවනි හිතවතුනි 121 කන ගාලු ආදරවන්තයන්ගේ සටනේ දෙවන දිනේ අවසන් සැසියේ අවසන් අර්ධය සමගයි අපි එකතු වන්නේ ප්‍රථමයෙන් පන්දුර පහර දුන්නා රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම වුන් ප්‍රථම ඉනිමට ලකුණු 315ක් ලබා ගන්න සමත් වුණා. ඉන් අනතුරුව පිළිතුරු ලෙස ඉනිම ආරම්භ කර මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ මෙවන විට පන්දු වර 19යි එක් පන්දුවක් අවසානයේ
ලකුණු 50යි එක කඩුල්ලක් දැවි. ඒ අතරවාරයේදී සිංහල බසින් විස්තර කථනය කිරීම සඳහා මා සමග එකතු වෙනවා අදුන් නිදුවර. ඉතින් අදුන් සුබ සන්ධ්‍යාවක්. සුබ සන්ධ්‍යාවක් රවිදු. මේ දක්වා තෙනුෂ නිම්සර පන්දු වර 4 පන්දු 2ක් යොමු කර තිබෙනවා. විශේෂත්වය ඒ ඔහු විසින් දියත් කළ පන්දු 27ටම තාමත් එකදු ලකුණක් හෝ ලබා ගැනීමට මහින්ද විද්‍යාලයේ පිතිකරුවන් සමත් වී නැහැ. ඔහු ඉදිරියේ තාමත් ආරක්ෂිත ලෙස මහින්ද විද්‍යාලයේ පිතිකරන දෙන ආකාරයක් දක්න ලැබෙන්නේ. තෙනුෂ ඊටම හොඳින් සංයමයෙන් යුතුව Tamanගේ පන්දුවේ කාර්යභාරය ඉටු කරනවා. ඔහු ඉදිරියේ ඊටම සංයමයෙන් ආසන්න අවස්ථාවක් දවා ගැනීමට ආසන්නයි. පන්දු රකින්නා නිසි ලෙස කඩුළු රකින්නා වෙතට පන්දු යොමු කළේ නැහැ. යම් හේකින් එය තනතිල්ලේ පතිත නොකර එක්වරම කඩුළු රකින්නා වෙත යොමු කරා නම් තීන්දුව මීට වඩා වෙනස් වෙන්නට තිබුණා. අනිවාර්යයෙන්ම ඔබ කලින් සඳහන් කළ කාරණාව එතන තිබුණේ. පන්දු 27ක් එක් පන්දු යවන්නෙක්ට එරෙහිව එකදු ලකුණක්වත් ලබාගෙන නැහැ. පිතිකරුවන් යුගලයේ අතර පවතිනා වූ සංයමය ඒ අවස්ථාවේදී නොමැති වුණ ආකාරය දක්න වෙන නැත පුනරුපන හරහා ඒ අවස්ථාවේදී දුල්සිට අවශ්‍ය වුණා ලකුණක් ලබා ගැනීමට. නමුත් කඳුල මාබරණ සූදානම්ින් සිටියේ නැහැ අවස්ථාවේ ලකුණක් ලබා ගැනීමට. නමුත් හානියක් නැහැ. එක ලකුණක් එකතු වෙනවා මහින්ද විද්‍යාලයේ කණ්ඩායමට. වරට පායිනට ඈතයි පන්දුව. කළු රකින්නාට නිසි ආකාරයෙන් පන්දුව රැක ගන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එක ලකුණයි දෙවන ලකුණ සඳහා වේගයෙන් පැතිමාරු කර ගන්නවා. පන්දු රකින්නා පන්දුව රැගෙන කළු රකින්නා වෙත වාර කරන අවස්ථාන විට පිතිකරුවන් නුගලය ලකුණු 3ක් දක්වා පැතිමාරු කරගෙන හමාරයි. මම හිතන විදිහට පන්දු යවන්නාගේ පතිතේ ගිලිහි ගියා ඉවර. මොකද මීට පෙර පන්දු වාර කිහිපෙදීම ඔහුට හමු වුණේ දකුණත් පිටිකරුවා. නමුත් එක්වරම වමත් පිටිකරුවාට හොමාරු වීම ඔහුගේ පන්දු යැවීමේ සංයමය යම් ආකාරයකින් ගිලිහි ගියපු ආකාරයක් තමයි දකින්න ලැබුණේ. දුල්සිත් දර්ශන දැන් ලකුණු 22ක් ලබාගෙන දකුණතින් පිට හසුරවන්නේ මහින්දේ බලාපොරොත්තුවක්. ඔහුගේ ඉනිම දෙස මහින්ද ප්‍රේක්ෂකාගාරයේ ඊටාම විමසිල්ලෙන් බලාගෙන ඉන්නවා. වෙනදාට වඩා ඔහු අද ඊටාම සංයමයෙන් යුතුව පන්දුවට පහර දෙනවා. සාමාන්‍යයෙන් ඔහු පන්දු සංඛ්‍යාව සහ ලකුණු සංඛ්‍යාව අතර ගත්තොත් වැඩි පරතරයක් නෑ පාසල් තරඟ වාරය තුල. නමුත් අද ඔහු තරමක් සංයමයෙන් Tamanගේ පිටිකරණය වෙත අවධානය යොමු කරමින් පන්දු යවන්නාගේ පන්දු මැනවින් තෝරා බේරා ගන්නමින් පන්දු පාරවල් එල්ල කරන්නේ. දැන් මහින්ද ඉනිමේ පන්දු වාර 20ක් අවසන් ලකුණු 54යි එක් කඩුල්ලයි. නව පන්දුවාරය ආරම්භයේ පසුපස වාද වෙතට යොමු වන්නේ පහසුවෙන් එක ලකුණක් සඳහා පැතිමාරු කර ගන්නවා. හදුන් මේ රන්දුල ගැන කතා කළ යුතුයි. ඔහු මේ වසරේ දෙවන වසරේ වර්ණලාභී පිතිකරුවෙකු ලෙසිනුයි කණ්ඩායමට පැමිණෙන්නේ. විශේෂ කළු රකින්නා ලෙස ඔහුට අද දිනේදී සහ ඊයේ දිනේදී සාර්ථක ප්‍රතිඵල නෙලා ගන්න ලැබුණේ නැහැ. විශේෂයෙන් ඊයේ දිනේදී ඔහුගෙන් උඩපන්දු දෙකක් ගිලී යනවා. රැකගැන්වීම තිබුණු උඩපන්දුවක්. කල්ලු රකින්නා විදිහට උඩපන්දු දෙකක් ගිලී ගොස් තිබෙන අවස්ථාවක පිතිකරුවෙකු ලෙස පන්දුර පහර දීමේදී ඔහුට පීඩනය දැනෙනවා. මම අතහැරපුවා උඩපන්දුවට සාපේක්ෂව මම ලකුණු ලබා ගත යුතුයි කියන හැඟීම ඔහුගේ මනසේ දෝංකාර දෙනවා ඇති. නිසක වශයෙන්ම රවිඳු දැන් තනිකරම හැසි 5ක් පමණ පන්දු රැකීමේ නිරත වුණා මහින්ද විද්‍යාලයේ කණ්ඩායම. එතකොට කඩුළු රකින්නාට තියෙන කාර්යභාරය වැඩි. සාමාන්‍යයෙන් හැම පන්දුවක් දෙසම ඉතාම විමසිල්ලෙන් බලා ඉන්නට සිද්ධ වෙනවා. මෙන්න ඒ අතර වාරයේදී සංයමයේ ගිලිහි යන අපේ ක්‍රීඩාලෝලයේ හිතවතුනි දුල්සි දර්ශනීය පහරකට උත්සාහ දරුවා. නමුත් සාර්ථක වන්නේ නැහැ. මිඩෝන් කලාපයට උඩපන්දුවක් ලබා දෙමින් මෙන්න දැන් දැවි යනවා. දෙවන කඩුල්ලයි මේ බිඳ වැටෙන්නේ දුල්සි දර්ශන කණ්ඩායමේ උපනායකයා ගේ කඩුල්ලයි මහින්ද විද්‍යාලයට අහිමි වෙන්නේ. ඒ අවස්ථාවේදී මිනග සස්මිත ඉතාම සාර්ථකයි. ඔහුගේ පන්දු යැවීම මිඩෝන් කලාපයට උඩ පන්දුවක් ලබා දෙන ආකාරයේ මේ පුනරූපණයෙන් දැන් අපිට දැක බලා ගන්නට පුළුවන්.
ඉදිරියට පැන පහරක් කෙල්ල කරන්න උත්සාහ දැරුවේ මිඩවුන් කලාපයෙන් ඉතාම විශිෂ්ට ගානේ උඩ පන්දුවක් අංක 48 ජර්සි අංකයේ සහිත ක්‍රීඩකයා විශිෂ්ට ගානේ උඩ පන්දු රැකීමක් අපි පළවෙනි කඩුල්ල රිච්මන්ඩ් විද්‍යාලය විසින් දබා ගන්නකොට එවැනිම ආකාරයේ අති විශිෂ්ට උඩ පන්දු රැකීමක් දැක්කා. දැන් දෙවෙනි වතාවටත් මේ තමයි අර අපි කලින් සඳහන් කරපු පීඩනය හමුවේ නිරුත්තර වීම. පීඩනය මුදා ගන්නට පීඩනයෙන් මිදෙන්නට මහින්දියන් උත්සාහ දරන අවස්ථාවක් එය. කෙසේ නමුත් අවාසනාවන්ත අන්දමින් ඔවුන්ට දෙවෙනි කඩුල්ල අහිමි වෙනවා. ඔවුන් එක් ලකුණකට උත්සාහ දරුවා නම් මීට වඩා සාර්ථක වන්න තිබුණා කියන කාරණය තමයි මා විශ්වාස කරන්නේ සහ මගේ හැඟීම. අනිවාර්යයෙන්ම කණ්ඩායම් දෙක සංසන්දනය කරද්දී මහින්ද විද්‍යාලයට සාපේක්ෂව සැහැණ ඉදිරියක් ලබාගෙන සිටිනවා පන්දු රැකීමෙන් සහ පිටියේ පන්දු රැකීම තුළ රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම ඊළඟ ප්‍රතිකරුවා ලෙසින් පැහැසර. දිනෙත් පැහැසර නාලන්ද විද්‍යාලය සමග පැවති තරගයේදී ලකුණු 177ක් ලබා ගන්න සමත් වුණු ක්‍රීඩකයා මේ ක්‍රීඩා කරන්නේ ඔහුගේ අවසාන මහා තරගය සහ පළමු ආදරවන්තයන්ගේ සටන සෑහෙන වගකීමක් පැවරී තිබෙනවා දැන් ඔහුට රන්දුල සමගින් ඉදිරියේදී සිදු කිරීම සඳහා විශේෂයෙන් මේ අඳුන් පසුගිය පාසල් ක්‍රිකට් තරඟාවලිය අධ්‍යයනය කිරීමේදී මහින්ද විද්‍යාලයේ ප්‍රධාන පිතිකරුව බවට පත් වුණේ රන්දුල මාබරණ. සෑම තරගයකදීම පාහේ ඔහු ලකුණු 20 ලකුණු 30 ලබා ගත්තා. නමුත් රන්දුලගේ තිබුණ ගැල්ල වුණේ ඔහු ලකුණු 30 ලකුණු 40 හොඳට ලබාගෙන ඔහු ස්ථාවර කළ යුතුම අවස්ථාවේදී දුවද්දී දැවියාම් අවස්ථාවලින් දැවිය යනවා. විශේෂයෙන් පසුගිය පාසල් ක්‍රිකට් තරඟාවලිය තුල අවස්ථා 6කදී පුදුවද්දී දැවිය යනවා. විශේෂයෙන් ඉනිම් 12යි ක්‍රීඩා කරලා තිබෙන්නේ. ඉනිම් 18යි ක්‍රීඩා කරලා තිබෙන්නේ. ඒ ඉනිම් 18 නු දුවද්දී දැවියාම් 6ක් තියෙනවා නම් ඔහු අධ්‍යයනය කළ යුතු තැනක්. විශේෂයෙන් මේ තරගයට පැමිණීමට ප්‍රථමයෙන් සෑහෙන පුහුණුකරුවන් සමගින් අධ්‍යයනයක නිරත වුණා, කතා බහක නිරත වුණා. දැන් අපිට අවධානය යොමු කරන්න පුළුවන් දිනෙත් පැහැසර වෙත. තරග 11යි, ඉනිම් 16යි, ලකුණු 463යි. එක් ශතකයක් සහ එක් අර්ධ ශතකයකින් ඔහු පාසල් තරග වාරයේ දක්ෂතා අතර ඉන්න ක්‍රීඩකයෙක් බව පැහැදිලි වෙනවා. දැන් ඔහු වෙනුවෙන් ස්ලිප් ක්‍රීඩකයෙක් යොදවමින් පන්දුව ක්‍රියාත්මක කරන්නේ. පසුපාදයට පැමිණි තාම ආරක්ෂාකාරීව පන්දුව පිළිගන්නවා. රිච්මන්ඩ් විද්‍යාලයේ දෙවන කඩුල්ල බිඳ වැටෙන්නේ ලකුණු 11කදී. නමුත් ඔවුන් ලකුණු 315 දක්වා ඔවුන්ගේ ඉනිම ඔසවා තබනවා. දැන් මහින්ද විද්‍යාලයේ දෙවන කඩුල්ල බිඳ වැටෙන්නේ ලකුණු 51කදී. ඔවුන්ට ඊට නොදෙවෙනි කාර්යභාරයක් ඉටු කරන්නට සිද්ධ වෙනවා. මොකද ඔවුන්ගේ දෙවෙනි කඩුල්ල බිඳ වැටෙනකොට රිච්මන්ඩ් පළමුවෙනිමට වඩා ඔවුන් ඉදිරියෙන් ඉන්නවා. අනිවාර්යයෙන්ම හොඳ සම්බන්ධතාවයක් අවශ්‍යයි මේ ප්‍රතිකරුවන් යුගලය තුලින්. මොකද ලොකු ඉනිම් ගහන්න පුළුවන් ක්‍රීඩකයින් දෙදෙනෙක් අවශ්‍යතාවය තිබෙනවා. නමුත් ගැටලුව තිබෙන්නේ වැඩි වේගයක් රඳවාගත යුතුයි පිටිකරන වේගයක්. අවස්ථාවේදී පන්දුව පිත්තේ කට්ටණය වීමෙන් අනතුරුවම ලකුණ සඳහා පැතිමාරු කර ගන්නවා. මේ තමයි කලින් කරන්නට තිබුණේ. පැහැසර මං හිතන්නේ අවබෝධයෙන් යුතුව තමයි දැන් පන්දුවට පහර දෙන්න පැමිණ තිබෙන්නේ. මෙය මීට පෙර ආතුව කරා නම් අනවශ්‍ය පීඩනයක් මහින්ද පිටිකරුවන්ට ලැබෙන්නේ නැහැ. මම හිතනවා ඔවුන් පන්දු යවන්නන් ඉදිරි ආචාරශීලී වැඩි වුණා නේද කියලා. මොකද අනවශ්‍ය පීඩනයක් ඔවුන් Taman වෙත ලබා ගත්තා. දැන් තවත් පන්දු වාරයක නිමාව. විශේෂ වන පන්දු වාරය ආරම්භයට සූදානම. ඒ අතර වාරයේ තවත් විස්තර විචාරයේ මාරුවක් විනානතුරුව විස්තර කතනය සමග එකතු වෙනවා පසන් නිමේෂ් මද්දකන්ද. ලකුණු 56 කඩුළු දෙකයි දැන් මහින්ද ප්‍රථමයෙන්ම පන්දු වාර 21ක් ඔවුන් ක්‍රීඩා කොට තිබෙනවා. පන්දුවේම සඳහා තෙනුෂ නිම්සර් කැඳවා තිබෙනවා. එවර වෙන්න උඩ පන්දුවකට ආසන්න අවස්ථාවක්. පායින් අය ආක්‍රමණය කළේ නමුත් පන්දු පහරේ තරම් සාර්ථක වුණේ නැහැ. උඩ පන්දුවකට ඉතාම ආසන්න අවස්ථාවක් නමුත් පිටිකරුවා වාසනාවන්ත වුණා ඒ අවස්ථාවේදී. සුබ සන්ධ්‍යාවක් පසන්. සුබ සන්ධ්‍යාවක් කඳුන් අද ගාලු ආදරවන්තයින්ගේ සරණ 121 වෙනි දිගහැරුම තමයි මේ විදිහට ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ අපි මේ විදිහට දකින්නේ. දැන් ලකුණු 56 කඩුළු දෙකයි. මම හිතන්නේ අර ජය පෙරදුමෙන් තොරව අවසන් වෙන්න බොහෝ ඉඩකඩ තිබෙන තරගයක පළමුවෙනි මේ ජයග්‍රහණයක් කරා තමයි මේ මහින්ද විද්‍යාලයේ කණ්ඩායම දැන් මේ ඉරිම ක්‍රියාත්මක කරන්නේ. මේ වලට කරුණු දෙකක් ලැබී ගොස් අවසන්. එසක වශයෙන්ම කොහොම නමුත්
පීඩනය අතින් ගත්තොත් දෙපිලටම පීඩනයක් තියෙනවා නැතුවම නෙමෙයි. මොකද මේ පීඩනය මනවින් කළමනාකරණය කරගත්ත රිච්මන්ඩ් විද්‍යාලය. මොකද ඔවුන්ට මීටත් වඩා බරපතල පීඩනයක් කිය අවස්ථාවේදී එල්ල වුණා ලකුණු 11යි කඩලු 2යි. නමුත් ඔවුන් ලකුණු 315 දක්වා ඉනිම ක්‍රියාත්මක කළා. සහ අපි නිරන්තරයෙන් දැකපු කාරණයක් තමයි ඔවුන් කිසි අවස්ථාවක කලබලකාරී වුණේ නැහැ. ඔවුන් මේ පීඩනය මනවින් කළමනාකරණය කරගත්තා. දුර්වල පන්දු තෝරා බේරා ගත්තා. ලකුණු ලබාගත හැකි පන්දු ඔවුන් එක අවස්ථාවකවත් ඒ ගිලිහි යන්නට ඉඩ ලබා ගත්තේ නැහැ. ඔවුන් හැම අවස්ථාවකින්ම උපරිම ප්‍රයෝජන ගත්තා. සහ සෑම ක්‍රීඩකයෙක්ම හොඳින් පන්දු අධ්‍යයනය කරමින් පන්දුවට පහර දෙන ආකාරයට අවසන් පිටිකරුවන් පවා පන්දු 20ට එහා ක්‍රීඩාත්මක අපි ඔව් තවත් දෙයක් තිබෙනවා අඳුන් දැන් ගාලු ජාත්‍යන්තර ක්‍රීඩාංගණය කියන්නේ බොහෝ විට දිවා විවේකයේ අනුතුරට එස් තරංගයක බොහෝ විට දඟපොන්ද යවන්නන්ට තමයි වාසිදායක වෙන තනතිරුවක් බවට පත් වෙන්නේ. දැන් රිච්මන්ඩ් විද්‍යාලයේ පන්දු යවන්නන් දැන් ටෙනුෂන් ඉන්සර තමයි පන්දු වාරයේ ක්‍රියාත්මක කරන්නේ. උණු බොහෝ විට දඟපොන්ද යවන්නන් ආදේශ කරනවා මේ අවසන් පන්දු වාර කිහිපේ ක්‍රියාත්මක කරන උන් කඩුළු ලබා ගැනීමේ අරමුණකින්ම තමයි මේ පන්දු වාරයන් ක්‍රියාත්මක කරන්නේ. රන්දුල බාමරණ මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ කඩුළු රකින්න ක්‍රීඩකයා දැන් ලකුණු 16ක් රැස් කරගෙන සිටිනවා. ඒ වගේම තමයි දිරෙත් පැහැසර එක් ලකුණක් පමණයි. ලකුණු 56 කඩුළු 2යි. ඔවුන්ට පළමු ඉනිමේ ජයග්‍රහණය සඳහා ලකුණු 316ක් අවශ්‍යයි. ඒක වශයෙන්ම දැන් මේ පිටිකරුවන් දෙදෙනා උත්සාහ ගන්න ඕන ලකුණු 150ක සීමාවට මහින්දියන් ගෙන යන්න තුන්වෙනි කඩුල්ල බිඳ වැටෙන්නට නොදී. දැන් ඒ වගකීමේදී මොවුන් දෙදෙනාට පීඩනය Taman වෙත පැමිණෙනවාට පෙර ඔවුන් මේ රොටේට් කරන එක සිංගල් එක රොටේට් කරන එක නැත්නම් එක් ලකුණ ලබා ගැනීම කළ යුතුයි. අපි දකිනවා දැන් මීට පෙර පන්දු වාරයේ අවසන් කරපු තෙනුෂ නිම්සර පන්දු වාර 6ක් ක්‍රියාත්මක කරලා තියෙනවා. නමුත් එක් ලකුණක් පමණයි ලබා දීලා තියෙන්නේ. රිච්මන්ඩ් විද්‍යාලයෙන් ගත්තොත් ඉතාම සාර්ථකයි. ඔවුන් මේ නිලකුණු පන්දු වාර ක්‍රියාත්මක කරන්න පීඩනය පිටිකරුවන්ට එනවා. දැන් අපි දැක්ක තුන්වෙනි කඩුල්ලට රිච්මන්ඩ් පිටිකරුවන් පන්දුවට පහර දීපු ආකාරය ඔවුන් කිසි අවස්ථාවක පීඩනය ළඟා කරගත්තේ නැහැ. නිලකුණු පන්දු ඔවුන් නිලකුණු පන්දු ක්‍රීඩා කළත් ඔවුන් පෙරලා ලකුණු ලබාගත හැකි හැම අවස්ථාවකදීම ලකුණු ලබා ගන්නවා. ඒක නම්බර 3 සහ 4 පිටිකරුවන් දිලා ඉතාම මනවින් ඉටු කළා. ඒ නිසාම ඔවුන්ට ලකුණු 80 සීමාව අභිවා යන්නට හැකියාවක් ලැබුණේ පිටිකරුවන් දෙපළටම. තරගයේ පළමු දිනේ මං හිතන්නේ ආරම්භයේ මහින්ද විද්‍යාලයට සුබදායක වුණත් ඒක සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත හරවන්නේ පිටිකරුවන් දෙනාට හැකියාවක් ලැබුණා. දැන් නවක පන්දු යවන්නත් දඟ පන්දු යවන්නේ. මේක සස්මිත උන් තමයි පළමු කඩුල්ල දවාගන්නේ මහින්ද විද්‍යාලයේ. ඉන්නේ දැන් ලකුණු 9ක් පමණයි ඔහු ලබා දී තිබෙන එක් කඩුල්ලක් බවාගෙන පන්දු වර 4 පන්දු 2ක් ක්‍රියාත්මක කරමින්. මම හිතන්නේ මේ මහින්ද විද්‍යාලයේ දැන් තිබෙන අභියෝගය තමයි මේ රිච්මන්ඩ් විද්‍යාලයේ දඟ පන්දු යවන්නන්ගේ ප්‍රවේශම්බී. විශේෂ වශයෙන්ම අපි මීට පෙර පාසල් තරඟ සම්බන්ධිත අපි දකින කාරණයක් තමයි දඟ පන්දු යවන්නන්ට තමයි මේ තනතිල්ල විශේෂයෙන්ම වාසිදායක වෙන්නේ. සහගාල ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ නම් දරා තිබෙන්නේ දඟ පන්දු යවන්නන්ගේ දස්කම් වෙනුවෙන්. අදත් එහි වෙනසක් නැති බව තමයි පෙන්වන්නට තියෙන්නේ. මොකද වැඩි පීඩනයක් අද දවසේ එල්ල කරලා තියෙන දඟ පන්දු යවන්නන්. ඒ පීඩනය තමයි අවසානයේ කඩුල්ලක් බවට පත් වෙන්නේ. මෙන්න නිවැරදි ඥානාන්විත ක්‍රිකට් ක්‍රීඩා කිරීමක්. මොකද මේ එක් ලකුණ රැස් කර ගැනීම එක් අතකින් ලකුණු පූර්ව ඉහළ නංවා ගන්නත් උපයෝගී වෙනවා. ඒ වගේම ඔවුන්ට පීඩනය උදාහරණයක් අවස්ථාවක් බවට පත් වෙනවා. අනිවාර්යයෙන්ම දැන් මේ එක් ලකුණ රැස් කිරීම අතිශය වැදගත්. මොකද අපි මේක ටෙස්ට් තරඟයක් ක්‍රීඩා කරන්නේ. එතකොට එතකොට අපි අර එක් ලකුණෙන් ලකුණු පුරට එක්කාසු වීමම අනෙක් කණ්ඩායමට විශාල පීඩනයක් බවට පත් වෙනවා. මොකද කඩුළු දෙකක් පමණයි දැවී තිබෙන්නේ මේ පිටිකරුවන් දෙදෙනාගේ වටකීම. අපි දන්නවා රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමේ පළමු කඩුළු දෙක දැවී ගිය ලකුණු 13කට. ඉතින් දැන් මහින්ද විද්‍යාලයේ කණ්ඩායමට ලකුණු 58යි කඩුළු දෙකයි. උන් ලකුණු 11කට මම හිතන්නේ දැවී යන්නේ පළමු කඩුළු දෙක. දැන් එතන ඉඳන් උන් ඒ සම්මතාවයේ කරනකු ආකාරය දැන් මහින්ද විද්‍යාලය ඊට වඩා ඉදිරියෙන් විසිරෙනවා. නමුත් සමතාවයේ ගොඩනැගීම අතිශය වැදගත්. අපි හරියට බැලුවොත් දැන් මේක මහා ක්‍රිකට් තරගයක්, පාසල් මහා ක්‍රිකට් තරගයක් දවස් 3ක් ක්‍රියාත්මක වෙන්නේ. දවස් 1මාරකට වැඩි කාලයක් රිච්මන්ඩ් විද්‍යාලයේ තමයි පිටිකරණය නිරත වුණේ. මම හිතන්නේ පිටිකරුවන් විදියට උන් සාර්ථකයි. ලකුණු 300 සීමාව ඉක්මවා යන දැන් මහින්ද විද්‍යාලයේ පිටිකරුවන්ට දැවැන්ත අභියෝගයක් තිබෙනවා. උන්ගේ පළමු ඉනිම ආරක්ෂා කරගන්නට නම් ලකුණු 316ක් රැස් කිරීම. දැන් රන්දුල මාවරණ පන්දු 54කට ක්‍රීඩා කරලා තියෙනවා. ලකුණු 17ක් පමණයි රැස් කරගෙන සිටින්නේ. දෙනෙත් පන්දු 10කට හොඳමින් ලකුණු 2ක් රැස් කරගෙන සිටිනවා. කොහොම වුණත් මේ කඩුල්ල ආරක්ෂා කරගැනීමෙන් ලකුණු තත්වයේ හඹා යාම තමයි තිබෙන්නේ. දැන් අපි දකිනවා අර පාසල් ක්‍රිකට් තරගයක බොහෝ විට 60ක් 70ක පමණ ඉඩ තිබෙන තරගයක් ජය පරාජයෙන් තොරව අවසන් වෙනවා. අපි දකින අන්තර්ජාතික ක්‍රිකට් තරගයක් ටෙස්ට් ක්‍රිකට් තරගයක් බොහෝ විට අවසන් වෙන දවස් 5කින්. නමුත්
දවස් 3කට 2කට සීමා වෙන මේ වගේ පාසල් ක්‍රිකට් තරගයක නිසක වශයෙන්ම ක්‍රීඩකයන්ගේ ක්‍රීඩා විලාසය තමයි අපි මිනුමක් විදියට ගන්නේ. දවස් 3කට ක්‍රීඩා කරන මේ ගාලු ආදරවන්තින්ගේ සරණේ බොහෝ විට අපි බලා සිටින්නේ මේ ක්‍රීඩකයන් කොයි ආකාරයෙන්ද ක්‍රීඩා කරන්නේ, තමන්ගේ කණ්ඩායම මෙතන ඉඳලා එතරට ගෙන යන්න ඔවුන් කොයි වගේ දායකත්වද සපයන්නේ කියන එක තමයි අපි බලාගෙන ඉන්නේ. දැන් කොහොම වුණත් මහින්ද විද්‍යාලයේ කණ්ඩායමට තිබෙන ඔවුන් වේගවත් ආරම්භයක් ගත්තා. පළමු ලකුණු 20 ගත්තට පස්සේ 4ක් අපි දැක්කා පළමු ආරම්භක ප්‍රතිකරණ නෙගලෙන් කොහොමද උන්ට පළමු කඩළු දෙක අවසන් අන්ත විතර හයිම වෙනවා. දැන් ලකුණු 58යි කරුණු 2යි. දැන් මේ ප්‍රතිකරණ දෙනාගේ වගකීම රිච්මන්ඩ් විද්‍යාලයේ අංක 3-4 ප්‍රතිකරණ දෙනා ක්‍රීඩා කළා වගේම දිගු ඉනිමක් අත්‍යවශ්‍යයි මේ මොහොතේ. නිසකවම මේ නික්වන් ලකුණක් පීඩනය මුදාහරින්නට තිබෙන එකම අවස්ථාව මේ තමයි. අනවශ්‍ය පහරවල් වලට යන්නට අවශ්‍ය නැහැ. මොකද උන්ට තව කාලය තියෙනවා, උන්ට තව කඩුළු තියෙනවා. මේ නිසා කඩුල්ල ආරක්ෂා කරගැනීමෙන් පන්දුවට පහර දීම තමයි වැදගත් වෙන්නේ. මොකද ලකුණු 316ක් උන්ට පළවෙනි ඉනිමේ ඡායාග්‍රහණය වෙනුවෙන් තියෙනවා. ඒ වගේ දැවැන්ත ලකුණු පුරවක් සමාගෙන යනකොට කඩුල්ල ආරක්ෂා කරගැනීමෙන් පන්දුවට පහර දීමයි වැදගත් වෙන්නේ. දැන් මහින්ද විද්‍යාලයට රිච්මන්ඩ් විද්‍යාලයෙන් ඉගෙන ගන්න පුළුවන් පාඩමක් තියෙනවා මේ තරගයේ පසන්. උන් තුන්වෙනි කඩුල්ලට ලකුණු 173ක සබඳතාවයක් ගොඩනගන්නට සමත් වුණා. ඒ පාඩම උපයෝගී කරගෙන රිච්මන්ඩ් විද්‍යාලයට පාඩමක් උගන්වන්න හැකියාවක් ලැබුණොත් යම් කිසි හේකින් මොවුන්ට පළවෙනි ඉනිමේ ඡායාග්‍රහණය සොයා ගන්නට පුළුවන් වේවි. රිච්මන්ඩ් විද්‍යාලය අතින් ඒ පන්දු යවන්නන් නිසිලස ඔවුන්ගේ කාර්යභාරය ඉටු කරනවා. මේ බලන්න පන්දු වාර 6යි පන්දු 3යි තවමත් ලකුණු 2ක් පමණයි. ඉතාමත් හොඳින් තමන්ගේ පන්දු වාරයන් ක්‍රියාත්මක කරනවා ටෙනූෂ නිම්සර. දග පන්දු යවන්න දැන් කාලු නගරාන්තයේ ඉස්සර තමයි ඔහු පන්දු වාරයන් ක්‍රියාත්මක කරන්නේ. ඔබ කියු විදිහට මඳුන් පන්දු වාර 6කට වඩා ඔහු ක්‍රියාත්මක කරලා තියෙන ලකුණු 2ක් පමණයි. ඔය විදිහේ තවමත් ඉතාම ආචාරශීලී අන්දමින් තමයි පිටිකරුවන් දෙදෙනාම පන්දුවට පහර දෙන්නේ. මේ වමත් පිටිකරුවෙක් පන්දුවට පහර දෙන්නේ. ඒ වගේම ටෙනූෂත් වමත් දග පන්දු යවන්නේ. නමුත් ඉතාම සංයමයෙන් යුතුව ක්‍රීඩා කරන ආකාරය තමයි දකින්න ලැබෙන්නේ. රන්දුල ගැන අපි කතා කරොත් උන් පාසල් තරග වාරයේදීම මේ ආකාරයෙන් තමයි පන්දුවට පහර දෙන්නේ. ඔහු තමයි අර ඔබ කිව්වා වගේ මේ කණ්ඩායමේ නැංගුරම බවට පත් උනේ පාසල් තරග වාරය තුළ. මොකද ඔහු එක් අන්තයකින් ඉනිම ආරක්ෂා කර ගන්නවා. එය අනෙකුත් පිටිකරුවන්ට අස්වැසිල්ලක්. මොකද හොඳින්ම දන්නවා මේ ස්ථාවර පිටිකරුවෙක් රැඳී ඉන්නවා. ඒ නිසා අනෙක් පිටිකරුවන්ට බයක් සැකක් නැතුව පන්දුවට පහර දීමේ හැකියාව උදා වුණා. රන්දුල මාබරණ ආභරණයක් බවට පත් වුණා පාසල් තරග වාරය තුළ. ඔහු ක්‍රීඩා කරපු විලාසයත් එක්ක දැන් එය 121 වෙනි ආදරවන්තයින්ගේ සටන වෙනුවෙන් ඔහුට ඉටු කරන්න හැකියාවක් ලැබුණා. දැන් මේක දිගු ඉනිමක් අපි බලාපොරොත්තු වෙනවා. කොහොමද දැන් රන්දුල මාබරණ තමන්ගේ කඩුල්ල ආරක්ෂා කරගැනීමෙන් ක්‍රීඩා කරද්දී මහින්ද විද්‍යාලයට ලකුණු අවශ්‍යයි. මේ තරගයේ දැන් රිච්මන්ඩ් විද්‍යාලයේ දවස් 1කමාරකට වඩා දින 1කමාරකට වඩා පන්දුවර සංඛ්‍යාවක් කොම් ක්‍රීඩා කරලා අවසන්. ඉතිකරොන්න විදියට. දැන් මහින්ද විද්‍යාලයට මේ තරගය අර අපි කියනවා ඉනින් 4 තරගයක්. නමුත් අපිට විශාල බලාපොරොත්තුවක් තියාගන්න බෑ 4 වෙනි ඉනිමක්, 9 වෙනි ඉනිමක් මේ ක්‍රීඩාංගණයේ ක්‍රීඩා කරන්න පුළුවන් කමක් ලැබෙයිද කියලා. හෙට දිනේ වන විට. නමුත් අර පළමු ඉනිමේ ජයග්‍රහණය බොහෝ දුරට අපිට වැදගත් වෙනවා. විශේෂයෙන්ම මහින්ද විද්‍යාලයටත් රිච්මන්ඩ් විද්‍යාලයටත් දැන් මහින්ද විද්‍යාලයේ කණ්ඩායම බලාපොරොත්තු වෙන ලකුණු 316ක්. ලේසි පහසු ඉලක්කයක් නෙමෙයි පාසල් ක්‍රිකට් තරගයක. මම හිතන්නේ රිච්මන්ඩ් විද්‍යාලය මෙවර ඒ ඉටු කළ බොහෝ කාලයකට පසු ලකුණු 300 සීමාව ඉක්මවා යාමින් දැන් ලකුණු 316කට යන මහින්ද විද්‍යාලයේ ප්‍රතිකරුවන්ට විශාල බරවැටක් තියෙනවා ඉටු කරන්න මේ ක්‍රීඩාංගණය තුළ. අනිවාර්යයෙන්ම මේ කලකට පස්සේ අපි දකින්නේ අතරම පළවෙනි ඉනිමේදී ලකුණු 300 සීමාව අභිභව යන අවස්ථාවක්. නමුත් ඒ තරමට පාසල් ක්‍රිකට් ක්‍රීඩාව දියුණු වෙලා තියෙනවා සහ ඒ පිටිකරුවන්ගේ තරඟ රටාවක් බවට පත් වෙමින් තිබෙනවා සහ මේ තනතිල්ල විශේෂයෙන්ම පිටිකරුවන්ට යෝග්‍ය තනතිල්ලක් බවට පත් වෙලා තියෙනවා. ඒ ඔස්සේ ලකුණු රැස් කරන ආකාරය දකින්නට පුළුවන්. නැත්නම් ඇතැම් වෙලාවට ඇතැම් මහා තරඟ තිබුණා දවස් දෙකක්වත් ක්‍රීඩා කරන්නට නොහැකි තත්ත්වයක්. ඇතැම් වෙලාවට එක්සසියක් එහෙම් පිටින්ම ඉතුරුව තිබියදී නිමාවදතු මහා තරඟ තිබුණා. කොහොම නමුත් දැන් මේ දින 3ේදීම ප්‍රේක්ෂකීන්ට අඩුවක් නැතුව ඉතාම උද්‍යෝගයෙන් තරගය නරඹන්නට පුළුවන් මහා තරගයක් මේ පාසල් ක්‍රීඩකින් ක්‍රීඩා කරනවා. එයම මෙවැනි මහා තරගයකදී එක් අතකින් ජයග්‍රහණයක්. මොකද මේකේ ජය පරාජය කාට ගියත් පසන් ක්වොලිටි ක්‍රිකට් එකක්. එහෙමත් නැත්නම් අපි බලාපොරොත්තු වෙනවා ඉතාම හොඳ තරගයක්. ප්‍රේක්ෂකාගාරයේ බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඔවුන්ට දැක ගන්න ලැබෙයි කියලා. මොකද පසන් මේක මේ පාසල් ප්‍රජාව විතරක් නරඹන තරගයක් නෙමෙයි. අපි දන්නවා මේ සජීව විස්තර විචාරය සහ මේ සජීව විකාශය දුරු රටවල් වල ඉන්න ආදි ශිෂ්‍යයින්
මේ ක්‍රිකට් වලට ආදරය කරන බොහෝ දෙනා, මේ පාසල් වලට ආදරය කරන බොහෝ දෙනා අන්තර්ජාලයෙන් හෝ නරඹනවා. ඒක තමයි ඇත්ත. ඉතින් ඔවුන් ඒ තරම් උනන්දුවෙන් තමන්ගේ කාලය වියදම් කරලා එහෙමත් නැත්නම් තමන්ගේ මුදල් වියදම් කරලා ශ්‍රමය කැප කරලා මේ සියල්ල කරන්නේ දින 3ක නැත්නම් මේ සම්පූර්ණ තරගයක් දෙක බලා ගැනීමේ බලාපොරොත්තුවත් එක්ක. තවත් තමයි අඳුර දැන් අපි අර මීට පෙර දැන් මම හිතන්නේ පසුගිය වසරේ තමයි මහින්ද රිෂ්මන් ආදරවන්තයින්ගේ සරණ දින 3ක තරගයක් බවට පත් වුණා. ඊට පෙර දින 2 තරගවලදීත් අපි දැක්කා ප්‍රතිඵලයකින් අවසන් වෙන තරග. එක් කණ්ඩායමක් ජයග්‍රහණය කරනවා, අනෙක් කණ්ඩායම පරාජයටපත් වෙනවා. ඒ තමයි ගොඩක් වෙලාවට බොහෝ ප්‍රේක්ෂකයන් බලාගෙන සිටින්නේ අර ජය පරාජයෙන් තොරව අවසන් වෙන තරගයකට වඩා ප්‍රතිඵලයක් ලැබෙන, එක් කණ්ඩායමකට ජයග්‍රහණයක් ලැබෙන ඉතාමත්ම තියුණු තරගයක් බලාපොරොත්තු වෙනවා. දැන් අද වන විට දැන් ගිය වසරේදී තරගයේ ජය පරාජයෙන් තොරව අවසන් වුණා. අපිට මතකයි පළමුවෙනි මේ ජයග්‍රහණය ගත්තේ ගල් රිෂ්මන් විද්‍යාලයේ කණ්ඩායම. දැන් මේ වසරේදී රිෂ්මන් විද්‍යාලයේ කණ්ඩායම මම හිතන්නේ මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ ආරාධනයෙන් තමයි ඔවුන් මුලින්ම පන්දුවට පහර දෙන්නේ. කාසිය වාසිය ජයග්‍රහණය කරලා මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ නායකයා අරෝෂ් උදයංග මුලින්ම පන්දුවට පහර දීමේ අවස්ථාව රිෂ්මන් විද්‍යාලයේ කණ්ඩායමට ලබා දුන්නා. ඔවුන් ඒ ආරාධනය 100%ක්ම සාර්ථකයි. ලකුණු 300 සීමාව ඉක්මවා ගියා. දැන් මහින්ද විද්‍යාලයට තිබෙන දැවන්ති ලක්ෂයක් ලකුණු 316ක්. පළමුවෙනිම හඹා යන. දැන් පන්දු අර 25ක් අවසානයේ ලකුණු 60යි කඩුළු 2යි. පන්දුල මා තරගේ මහිතන මහින්ද විද්‍යාලයේ මේ 26 වෙනි පන්දුවාරයේ තමයි මේ ආකාරයෙන් ක්‍රියාත්මක වෙන්නේ. දැන් ලකුණු 60යි කඩුළු 2යි. රන්දුල මාබර්ණ පන්දු 85කට පන්දු 65කට මුහුණ දෙමින් ලකුණු 18ක් රැස් කරගෙන සිටිනවා. දිනෙත් පැහැසර ලකුණු 3ක් ලබාගෙන පන්දු 14ක් තුලදී ඒකාන්තයක ආරක්ෂාකාරීව තමන්ගේ ප්‍රතිකරණය නිරතවන ආකාරය දකින්න පුළුවන්. අඳුන් දැන් අපි කතා කරොත් මහින්ද විද්‍යාලයත් රිෂ්මන් විද්‍යාලයත් අතර පැවැත්වෙන ගාලු ආදරවන්තයින්ගේ සරණ පිළිබඳව 121 වෙනි වරට තමයි මේ තරගය ක්‍රියාත්මක වෙන්නේ. දෙවෙනි පාසල් මහා ක්‍රිකට් තරඟ අතර පැරණිතම තරඟ අතර ප්‍රමුඛ ස්ථානයක් කරන තරගයක් මම හිතන්නේ තුන්වෙනි තැන ගන්නා තරගය. තුන්වෙනි තැන ගන්නා තරගය පළවෙනි තරගය ඉතාම ඓතිහාසික තරගයක්. එය ලෝක යුද්ධයටවත් නිමව දුටුවා. ලෝක යුද්ධයටවත් නතර කරපු තරගයක් නෙමෙයි. ඒ වගේ අභිමානවත් ඉතිහාසයක් සහිත පාසල් මහා ක්‍රිකට් තරඟාවලියක්. ඒක ලංකාව විතරක් නෙමෙයි, ඒක ලෝකෙන් ගත්තත් මා දන්නා පමණින් එය ලොව දෙවැනිතම දීර්ඝතම ක්‍රිකට් තරඟාවලිය බවට පත් වෙනවා. 147 වෙනි වතාවට තමයි නිල් මහා සර්ණ රාජපියන් සහ තෝමස් ක්‍රීඩකින් පසුගිය සතියේ ක්‍රීඩා කළේ. දැන් දෙවනි ස්ථානයේ හිමි කරගෙන තියෙන්නේ තෝමස් විද්‍යාලය සහ සර්වේටස් විද්‍යාලය. මාතර ශාන්ත තෝමස් විද්‍යාලය. ඒ තරගයත් අද ක්‍රීඩා කරනවා 126 වෙනි වතාවට. දැන් තුන්වෙනි තැන හිමි කරගෙන තියෙන්නේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ මහා සටන. මේ 121 වන දිගහැරුම දෙවනි වතාවට තමයි මේ තෙදින තරගයක් විදිහට පැවැත්වෙන්නේ. ඒ තමයි මෙහි ඊටම වටින අවස්ථාව බවට පත් වෙන්නේ. වගේම අපි සිහිපත් කරන්න ඕන මෙවර මහා තරගය රිච්මන්ඩ් විද්‍යාලයේ ඊටම වැදගත්. මොකද ඔවුන් 150 ඔවුන්ගේ සංවත්සරයේ සමරන අවස්ථාවේදී තමයි 121 වන ආදරවන්තයින්ගේ සමග ක්‍රීඩා කරන්නේ. මෙන්න මේ අවස්ථාවේදී දිනෙත් පැහැසර පැඩල් කිරීමක් කරමින් ඉක්මන් ලකුණක් කරා පැතිමාරු කර ගන්නවා. ඒ ලකුණු දෙකක් බවට උපත් කරගෙන තියෙනවා. ඔහු ස්ථානගත කිරීම අතරින් ඊටම සාර්ථක පිටිකරුවෙක් වෙනවා වගේ ඔහු මේ ලබාගත් ලකුණු කිහිපය තුළ ඔහු පෙන්වන්න කරා. ඔහු හැම වෙලාවෙම උත්සාහ කරනවා පසන් ස්ථානගත කරන්න පන්දුව. ඒ තමයි දැන් වෙන්නේ. පන්දුව නිසාකාරව ස්ථානගත කරලා පුළුවන් තරම් කඩුව අතර දිව්‍යාමින් ලකුණු ලබා ගැනීම තමයි දිනෙත් පැහැසර ගිය අරමුණ බවට පත් වෙන්නේ. අඳුන් දැන් රන්දුල මාබරණ ලකුණු 18ක් සහ දිනෙත් ලකුණු 3ක් රැස් කරගෙන සිටිනවා. ටෙනුෂනින් සරයි. ඔහුගේ 8 වෙනි පන්දුවාරයේ ක්‍රියාත්මක කරන්නේ. නැවත ආරක්ෂාකාරී පහරක් මම හිතන්නේ මහින්ද විද්‍යාලයේ කණ්ඩායම දැන් මේ පිටිකරුවන් දෙදෙනාම කොහොම ආරක්ෂාකාරීව තමන්ගේ කඩුල්ල ආරක්ෂා කරගනිමින් මේ දැවන්ත ඉලක්කයට ළඟා වෙන්න. ඉලක්කයක් කියවට මේ පළමුවෙනි මේ ජයග්‍රහී ඉලක්කයක් ලකුණු 316ක් බවට පත් වී තිබෙන්නේ. මේ ඉලක්කයට ළඟා වෙන්න විශාල උත්සාහයක් දරනවා. බොහොම ආරක්ෂාකාරීව තමන්ගේ පිටිහරපෙන් පන්දුව ස්ථානගත කරමින් කඩුළු අතර දෙවෑමින් මේ පිටිකරුවන් දෙදෙනාගේ සම්බන්ධතාවය අතිශය වැදගත්. මොකද අපි දන්නවා මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ අත්දැකීම් බහුල පිටිකරුවෙක් තමයි දුල්සිත් දර්ශන. ඔහු තමයි දෙවන කඩුල්ල වශයෙන් දැවේ ගියේ. ඔහුගෙන් දිගු ඉනිමක් බලාපොරොත්තු වුණා මහින්ද විද්‍යාලයේ කණ්ඩායම. කෙසේ වෙතත් රිෂ්මන් විද්‍යාලයේ පන්දු යවන්නත්
ඊට වඩා සාර්ථක වුණා ඔහු ඉක්මනින්ම දබා ගන්නමින් දැන් මේ පිතිකරුවන් දෙදෙනාට පීඩනය ලබා දෙන්නට අපි බලමු මේ පිතිකරුවන් දෙදෙනා කොයි ආකාරයෙන්ද ඒ පීඩනය පාලනය කරන්න කියලා. මිනග සස්මිත ක්‍රියාත්මක කරන 7 වෙනි පන්දු වාරයේ මේ පන්දුව හැම එකක් පහරක් කෙල කරන පොයින්ට් කලාපයට රිච්මන්ඩ් විද්‍යාලය මේ පිතිකරුවාගේ දකුණු පසින් ඒ පන්දුව රකින්න ස්ථානගත කිරීම ඉතාම සාර්ථකව කරලා තියෙනවා. මොකද ඔවුන් කට් පහරවල් වලට යනවා ඩ්‍රයිව් කිරීම කරනවා. නමුත් කිසිම අවස්ථාවක ඒ ලකුණු දෙකක් බවටවත් පත් කරගන්න රිච්මන්ඩ් විද්‍යාලය ඉඩ ලබා දීලා නැහැ. මෙන්න මේ අවස්ථාවේදී පායින්නයි ආක්‍රමණය කරන්නේ ස්වීප් කිරීම කරනවා. දැන් ලකුණක් අත් කර ගන්නවා. රන්දුල මාපරණ ඉතාම හොඳින් මේ ස්වීප් කිරීම කරනවා අපි දැක්කා. ඔහු පිය කරනම පහර ස්වීප් පහරද කියලා සැකයක් තියෙනවා. මොකද ඔහු ඒ තරමටම මේ ස්වීප් පහරට පෙළඹෙන අවස්ථාවක් අපිට දකින්න පුළුවන්. අර සැබෑ ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩකයෙක්ගේ ලක්ෂණ අපි දකිනවා රන්දුලගේ පිටිකරණය තුල. පන්දු 67යි ලකුණු 19යි. ඔවුන් කඩුල්ල ආරක්ෂා කරගන්නවා. ඔහුට පහසු පන්දු බොහොම හොඳින් ග්‍රහණය කරගෙන තමන්ගේ පන්දු පහර ක්‍රියාත්මක කරනවා. මේ තමයි විය යුත්තේ දැන් මහින්ද විද්‍යාලයේ කණ්ඩායමට කඩුළු ආරක්ෂා කර ගැනීම. වැඩ ඒ වගේම තමයි ලකුණු 300 සීමාව ඉක්මවා ආයුතුයි. මම කියන්නේ මහින්ද විද්‍යාලයට දැවන්ත අභියෝගයක් සහ සාර්ථක අපි අර කියන රියල් ටෙස්ට් ඉනිමක් දියත් කරන්න මහින්ද විද්‍යාලයට දැන් අවස්ථාව ලැබිලා තියෙනවා. රිච්මන්ඩ් විද්‍යාලයේ පන්දු යවන්නන් හමුවේ. දිනෙත් පැහැසර තවත් ලකුණක් රැස් කර ගන්නවා. ස්ථානගත කිරීම ඉතාම සාර්ථකයි. දැන් ලකුණෙන් ලකුණු පූර්ව ඉහළ නංවා අරගෙන යන ගමනේදී මහින්ද ඉනිම ලකුණු 64යි කඩුළු දෙකකට. රන්දුල මාබරණ ගැන ඔබ සඳහන් කරමින් හිටියා. උන්ට දැඩි වෙහෙසක් ඇති. මොකද සෙෂන්ස් පහක්ම පන්දු රැකීමේ නිරත වෙන්න සිද්ධ වුණා. සති 5කදී කඩුළු රකින්නා විදිහට කඩුල්ල පිටුපස කාර්යභාරය ඉටු කරන්න සිද්ධ වුණා. ඇතැම් අතපසුවීම් සිද්ධ වුණා. නැතුවම නෙවෙයි. කෙසේ වෙතත් සති 5ක කඩුළු රැකීමෙන් අනතුරු ඔහුට නම්බර 3 පිටිකරුවා විදිහට පිටිකරණයටත් එන්න සිද්ධ වෙලා තියෙනවා. නමුත් එයත් පීඩනයේ කළමනාකරණය කරගෙන ඒ වෙහෙස ඉවසිලිවන්තව විඳ දරා ගනිමින් ඔහුට ක්‍රීඩා කරන්න සිද්ධ වෙලා තියෙනවා. මේ අතර වාරයේ ඉතාම සාර්ථකයි ෆ්ලික් කිරීම. ලකුණු 4ක් මේ අවස්ථාවේදී කලකට පසුව මහින්ද ඉනිමේ ලකුණු 4ක් දිස්වන අවස්ථාවක් මේ ඔබ දකින්න. ඒ ලකුණු 4 සමගින් මහින්ද විද්‍යාලයේ ඉනිමේ ලකුණු පූර්ව ලකුණු 68යි කඩුළු 2යි දැන් රිච්මන්ඩ් විද්‍යාලයට එරෙහිව අපි දැක්ක හඳුන්වන ආරම්භයේදී ඔවුන් 4 පහර වලින් පමණයි ලකුණු රැස් කිරීම සිදු කළේ. දැන් බොහෝ වේලාවකට පසුව රන්දුල මාබරණගේ පිත්ත ක්‍රියාත්මක වෙනවා. ඔබ ඔහු ගැන තමයි සඳහන් කරමින් සිටියේ. මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ කඩුළු රකින්න ක්‍රීඩකයා ඔහුගේ අතින් අර ඔබ කිව්වා වගේම අතපසුවීම් කීපයක් සිදු වුණා. නමුත් ඔහු පිටිකරුවෙක් විදියට ඒ සියලු අතපසුවීම් මකා දමන්නට විශාල උත්සාහයක් දරන ආකාරයක් දකින්න පුළුවන්. ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ පන්දු වර 26යි පන්දු 5ක් අවසන් 27 වෙනි පන්දු වාරයේ අවසන් පන්දුව තමයි ක්‍රියාත්මක කිරීමට තිබෙන්නේ. මිනක සස්මිත ලකුණකට අවසරයක් නැහැ. අවසරයෙන් ලකුණු 68යි කඩුළු 2යි පන්දු අර 27ක් නිමාව දකින විට. විද්‍යාව ඩෙනී ෂෙට්ටි ආරච්චි සත්‍යාගාල්ල විද්‍යා විෂය ගාලුපුර විශ්වාසය ඩෙනී ෂෙට්ටි ආරච්චි විමසී Filing your tax return does not have to be complicated. Lanka Next Consulting ensures accurate and fully compliant tax and business consultancy services. From individual returns to expert business advisory. ආරම්භය දකින්නේ 28 වෙනි පන්දු වාරයේ මහින්ද ප්‍රථම ඉනිමේ පන්දුවට පහර දෙමින් සිටින රන්දුල මාබරණ සමග දිනෙත් පැහැසර පන්දුවේ මේ කාර්යභාරය දැන් ගාලු නගරාන්තයෙන් ඉටු කරමින් එනවා තෙනුෂ නිම්සර. ඔහු පන්දුවේ මේ කාර්යභාරය තම වගකීම් සහගතව ඉටු කරන ආකාරය තමයි දකින්නේ. ඔහු ලයින් එන් ලෙන්ත් බෝල් කරනවා. ඉතාම සංයමයක් තියෙනවා. ඔහු එකම ස්ථානයේ පන්දුව පතිත කරන්න උත්සාහ කරනවා. ඒ කියන්නේ විකට් ටු විකට් ඔහු බෝල් කරන්න උත්සාහ කරනවා. ඒ ඔස්සේ පිටිකරුවා යම්කිසි වැරදි පහරකට යොමු වුණොත් ඒ අවසරයෙන් ඔහු කඩුල්ල දවා ගැනීම තමයි උපක්‍රමයේ බවට පත් වෙලා තියෙන ආකාරය අපිට පේන්නේ. ඔහුගේ උපක්‍රමය කොච්චර සාර්ථකද කියනවා නම් අඳුන් දැන් ඔහු 9 වෙනි පන්දුවරේ තමයි ඔහුගේ ක්‍රියාත්මක කරන්නේ. පෞද්ගලික 9 වෙනි පන්දුවරේ ලකුණු 5ක් පමණයි ලබා දී තිබෙන්නේ. බොහොම සාර්ථක පන්දු යැවීමක නිරත වෙන ගාලු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ වරත් ආරක්ෂාකාරී පහරක්
ලකුණක් නැහැ. ලකුණු 68යි කරුණු 2යි. සාමාන්‍යයෙන් දල වශයෙන් ගත්තොත් පන්දු වාර දෙකකට එක් ලකුණක් වගේ තමයි ලබා දීලා තියෙන්නේ මහින්ද පිතිකරුවන්ට. මෙය ටෙනූෂ නිම්සරගේ බොහොම හොඳ පන්දු යමක් බවට පත් වෙනවා රිෂ්මන් විද්‍යාලයේ කණ්ඩායමට. දෙවැනි දිනේ තුන්වැනි තරඟ කලවකෝනුව තමයි මේ විදිහට අපි ගෙවමින් සිටින්නේ. තේපානේ අනුතුරුව දැන් ලකුණු තත්ත්වයේ ලකුණු 68යි කරුණු 2යි. පළමු ඉනිමේ ජයග්‍රහණයට මහින්ද විද්‍යාලයේ කණ්ඩායම හඹායන ඉලක්කය ලකුණු 310ක්. තවත් කඩලු 8ක් අතතිව තමයි වුන් පන්දුවට පහර දෙමින් ඉන්නේ. මේ පන්දුවට පහර දෙන ක්‍රීඩකයන් දෙදෙනා ගත්තොත් දෙනෙත් පැහැසර ඔහු පාසල් තරඟ වාරය තුල වෙන තවත් ස්වීප් කිරීමක්. මේ පිටිකරුවන් දෙපළම ස්වීප් කිරීම ඉතාම මැනවින් ඉටු කරනවා. මේ අතර වාරයේදී ලකුණු 2ක් පහසුවෙන් එක් කරගන්නවා ලකුණු පුවරුවට. දැන් ලකුණු 70 සීමාවට ළඟා වෙනවා මහින්ද ප්‍රථම ඉනිම. මම සඳහන් කරමින් සිටියේ පසන් දිනෙත් පැහැසර පිළිබඳව ඔහු ඉනිම් 11කදී සමාවෙන්න තරඟ 11කදී ඉනිම් 16ක් ක්‍රීඩා කොට තිබෙනවා. ඔහුගේ පන්දුවට පහර දීමේ දල වේගය ගත්තොත් 72.46ක්. ඔහු ලකුණු රැස් කිරීම ගත්තොත් ආසන්න වශයෙන් ලකුණු 30ක් පමණ එක් තරඟයකදී ඔහු රැස් කරන්න සමත් වෙලා තියෙනවා එක් ඉනිමකදී. විශේෂයෙන්ම ඔහුගේ පාසල් තරඟ වාරයේ එක් ශතකයකින් සහ අර්ධ ශතකයකින් නොව සරසා ගන්න සමත් වෙලා තියෙනවා. හතරේ පහර 53ක් ඔහු පාසල් තරඟ වාරයේ එල්ල කොට තිබෙනවා. 6 පහර ගත්තොත් ලකුණු 6 පහරවල් 11ක් හොඳ බිනිම ක්‍රීඩා කරලා තියෙන නාලන්දා විද්‍යාලයට ලකුණු 175ක්. මේ නාලන්දා We cover it all. Contact Lanka next today and run your business. දකුණුනක ගාලුපුරවරේ ඖෂධ අලෙවිකරණයේ සහ බෙදා හැරීමේ ප්‍රමුඛයා ලෙස නම්දරු සන්නාම හිමිකරු ක්‍රිස්ටල් ෆාමසි සිල්ලර සහ තොග වශයෙන් ඖෂධ විකිණීම සහ බෙදා හැරීම ක්‍රිස්ටල් ෆාමසි පුද්ගලික ආයතනය ගාල්ල කරාපිටිය සහ ක්‍රිස්ටල් ෆාමසිටිකල් පුද්ගලික ආයතනය ගාල්ල විශිෂ්ට සහ සහනදායි සේවාවන් තවත් ඉදිරියටත් විශ්වාසීව ඔබ වෙත ලබා දීමට අප සූදානමින් සිටිමු. ඔබේ සෞඛ්‍ය අපගේ මෙහෙවරයි. ඕදුන ඔබ දිනෙත් පැහැසර ගැන සඳහන් කරපු දත්ත එක්ක බැලුවට පස්සේ දිනෙත් පැහැසර කියන්නේ බොහොම දක්ෂ පිතිකරුවෙක්. ඔහුගේ අවසන් තරඟ වාරය තුළ වැඩිම ලකුණු සංඛ්‍යාව පෞද්ගලික ලකුණු සංඛ්‍යාව දක්වන්නේ ලකුණු 175ක් විදියට කොළඹ නාලන්දා විද්‍යාලයට එරෙහිව. දිනෙත් සමගින් රන්දුල මාබරණගේ පසුගිය තරඟ වාරය තුළ දක්ෂතා පිළිබඳව අවධානය යොමු කරද්දී ඔහු මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ කඩුළු රකින්න ක්‍රීඩකයා. ඒ වගේම ඔහුගේ වැඩිම ලකුණු සංඛ්‍යාව දක්වන්නේ ලකුණු 122ක් විදියට. ලකුණු ලබා ගැනීමේ වේගය 83.65. මම හිතන්නේ හොඳ සාර්ථක පිටිකරුවන් නුගලයක් තමයි මේ වන විට මහින්ද විද්‍යාලයේ වෙනුවෙන් Tamanගේ ඉනිම දියත් කරමින් සිටින්නේ. පළමු ඉනිමේ ජයග්‍රහණය කරා මහින්ද විද්‍යාලයේ කණ්ඩායම මේ ඉනිම ක්‍රීඩා කරන ආකාරය දකින්නට පුළුවන්. පන්දුවර 28යි පන්දු දෙකක් නිමාව දකින විට ලකුණු 70යි කඩලු 2යි. කොහොම වුණත් අපි අර රිෂ්මන් විද්‍යාලයේ දැක්ක පළමු ඉනිමේ ලකුණු ලබා ගැනීමේ වේගයට වඩා පන්දුවර 20-30 සීමාව අතරතුරදී මහින්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු ලබා ගැනීමේ වේගය අතරින් ඉදිරියෙන් සිටින ආකාරයක් අපිට දකින්නට පුළුවන්. රන්දුල මාබරණ මේ මොහොතේදී පන්දු රකින්නන් නිසියාකාරව පරීක්ෂා කරමින් මිනග සස්මිතට එරෙහිව Tamanගේ පිත්ත හසුරවන්නට සූදානම්. ආරක්ෂාකාරීව පන්දුව පිළිගත්තා. ලකුණකට අවසරයක් නැහැ හොඳ. ලකුණු 70යි කඩලු 2යි 29 වෙනි පන්දු වාරයේ තමයි මහින්ද විද්‍යාලයේ මේ ක්‍රියාත්මක වෙන්නේ. දැන් ගලකොට පෞරාන්තයෙන් ක්‍රියාත්මක කරන්නේ මිනග සස්මිත වූ කඩුල්ලක් තබාගත් ක්‍රීඩකයා. අංක 10 ජර්සි අංකය. ඔහු සීමායිරණු තරමක් එපිටට ගිහිල්ලා තමයි පන්දුව ක්‍රියාත්මක කරන්නේ. නමුත් හානියක් නැහැ. විනිසුරුවරයා විසින් ඔහුට උපදෙස් ලබා දීමක් සිද්ධ වෙන්නේ නැහැ. නීති අනුකූල වනවාට සැකයක් නැහැ. ඒ නිසා ඒ බාධාවක් බවට පත් වෙලා නැහැ. කොහොම වුණත් ඔහුගේ පන්දුවේ මේ වෙනසක් අපි දකිනවා. ඔහු සීමායිරණුත් යම් සාක් දුරකට දකුණට වන්නට තමයි ඔහු පන්දුවේම කරන්නේ. ඒ ඔස්සේ ඔහු කඩුල්ල වෙත පන්දුව යොමු කරන්න දැඩි උත්සාහයක යෙදෙන ආකාරය තමයි දකින්න ලැබෙන්නේ. ඔහුගේ 8 වෙනි පන්දු වාරයේ මේ ක්‍රියාත්මක වෙන්නේ.
නමුත් එන්නම සීමාහිරින් එපිටට යන හැඩක් තමයි දකින්න ලැබෙන්නේ. යම් හේකින් ඒ දිගටම සිද්ධ වෙන්න ගත්තොත් නිපන්දුවක් තම සංඥා කරන්නට විතරක් ඉඩ තිබෙනවා. අනිවාර්යයෙන්ම හඳුන්නා දැන් මේ පන්දු යවන්න මිනේග සස්මිත හුව කඩුල්ලක් දබාගෙන තිබෙනවා. දැන් ඔහුගේ පරමාර්ථය මේ සමතාවය බෙදහෙලීම විශේෂම රන්දුල මාබරණ සහ දිනෙත් පැහැසාර අතර උන් දෙදෙනා දැන් අර අපි කලින් පළමුවෙනි මේදී රිෂ්මන් විද්‍යාලයේ කණ්ඩායම අංක 3 සහ 4 පිටකරුවන් කරනකපු සමතාවයට කෙමෙන් ආසන්න වෙන සමතාවයක් බවට මේ සමතාවයත් දැන් ඇවිල්ලා තියෙනවා. ලකුණු 70යි කරුණු 2යි. රිෂ්මන් විද්‍යාලයේ කණ්ඩායමේ පළමු කරුණු දෙක දැවී ගියා ලකුණු 11කට. දැන් ලකුණු 70යි කරුණු 2යි මහින්ද විද්‍යාලයේ කණ්ඩායම. යතින් බලවට පස්සේ තරමක් ඉදිරියෙන් සිටිනවා මහින්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 316ක පළමුවෙනි මේ ජයග්‍රාහී ඉලක්කයක් හමා ගියත් ඔවුන් සාර්ථක ඉනිමක් දියත් කරමින් සිටින ආකාරයක් අපිට දකින්න පුළුවන්. මේ තියෙන තත්ත්වයක් එක්ක බැලුවහම බොහෝ දුරට ජය පරාජයෙන් තොරව අවසන් වීමේ තමයි වැඩි ඉඩක් තියෙන්නේ. කොහොම නමුත් ඊටම හොඳ තරඟයක් දැක බලා ගන්න ප්‍රේක්ෂකාගාරය බලාපොරොත්තු වෙන්න ඉන්නවා. අදටත් වඩා වැඩි ප්‍රේක්ෂකාගාරයක් අපිට හෙට දැක බලා ගන්න. අනිවාර්යයෙන්ම හෙට අවසන් දිනේ. අනිවාර්යෙන්ම අද සතියේ දිනයක්. හෙට විවේකී දිනයක් බොහෝ දෙනාට. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා. අට වෙලාවට තෙල් ප්‍රශ්නයක් ලොකු ප්‍රශ්නයක් වෙනවා නේ කියලා හිතනවා පස්ස. ඔව් තෙල් ප්‍රශ්න මොනවා වුණත් මේ ගාලු ආදරවන්තයින්ගේ සරණ හැමදාම එකම වගේ ප්‍රේක්ෂකාගාරයක් මොන ප්‍රශ්න තිබුණත් මොන දේවල් තිබුණත් ගාලු ආදරවන්තයින්ගේ සරණ පැවැත්වෙන මේ දින 2 හෝ 3 ගාලු ජාත්‍යන්තර ක්‍රීඩාංගණය ප්‍රේක්ෂකයන්ගේ විශේෂයෙන්ම මේ තරගය ක්‍රීඩාංගණයේ සිට නරඹන ප්‍රේක්ෂකයන්ටත් වඩා අපි දකිනවා අන්තර්ජාලය ඔස්සේ එහෙම නැත්නම් ගුවන්විදුලිය ඔස්සේ මේ තරගයේ සජීව විස්තර විචාරය ශ්‍රවණය කරන පිරිස ඒ වගේම අන්තර්ජාලය ඔස්සේ මේ තරගයේ නරඹන පිරිස මම හිතන්නේ ඉහළ පිරිසක් ඉන්නවා මේ තරගයේ සජීව නරඹනටත් වඩා. ඉස්සක වශයෙන්ම මොන ප්‍රශ්නේ තිබ්බත් මැච් එක ක්‍රීඩා කරොත් අනිවාර්යෙන් කට්ටිය නෑවිල්ලේ නෑ කියන බව අපිට පැහැදිලිව පේනවා. මොකද ප්‍රේක්ෂකාගාරය ඉතාම උනන්දුයි. මෙන්න ඒ වර ඉතාම හොඳ පන්දුවක්. පිටිකරුවා තුරට ඒ වර පන්දුව ක්‍රියාත්මක කරේ ආම් පන්දුවක් විය යුතුයි. පිටිකරුවා වෙත ඉතාම වේගයෙන් ක්‍රියාත්මක වුණු පන්දුවක්. මේ තෙක් වෙලා තෙනුෂ පිටිකරුවාගෙන් එපිටට පන්දුව දැග කැවෙන ආකාරයෙන් තමයි පන්දුව යැවීම සිද්ධ කරේ. නමුත් ඒ අවස්ථාවේදී එකවරම පිටිකරුවා නොසිතූ නිමේෂයෙන් ඔහු වෙත පන්දුව ඇදී ආවා. නමුත් හානියක් නෑ. ඔහු සුරක්ෂිතයි. අපි කතා කරමින් හිටියේ මේ ප්‍රේක්ෂක උන්මාදය. මේක ඇත්තටම ක්‍රිකට් උන්මාදයක් තියෙන්නේ පසන් ඊටත් වඩා ගිහිල්ලා මේක පාසල් උන්මාදයක්. මොකද පාසල් ක්‍රිකට් වෙත තවමත් ඒ ආදී ශිෂ්‍යයන් වෙන්න පුළුවන්, ගුරු බෞතුන් වෙන්න පුළුවන් සහ මේ ගාල ප්‍රජාව ඔවුන් තුලත් ඉතාම දැඩි උනන්දුවක් තියෙනවා. මොකද මේක තමයි කාලයක් තිස්සේ ගාලට තියෙන එකම බිග් මැච් එක. මේ පාසල් මහා ක්‍රිකට් තරගය. මේ නිසා ඔවුන් ඉතාම උනන්දුවෙන් ඉන්නවා සහ මේ ගාලු නගරයේම උත්සවශ්‍රීයෙන් ඇලලී යන කාලයක් තමයි මේ මාර්තු සහ අප්‍රේල් මාස. මෙවර මාර්තුවේ තමයි තරගය පැවැත්වෙන්නේ. ඒ නිසා මේ මාර්තු මාසයේ කියන්නේ අපි කියනවා පාසල් ක්‍රිකට් වසන්තය නැත්නම් බිග් මැච් සීසන් එක. මේ කාලේ තමයි ගාල්ලට වඩාත් වැදගත් සහ ගාල්ලේ වසන්තය කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ගාල්ලේ ක්‍රිකට් වසන්තය ගාලු ආදරවන්තයින්ගේ සරණ දැන් මේ මහා ක්‍රිකට් තරගය අවසන් වුණත් එතනින් අවසන් වෙන්නේ නැහැ. එක් දින තරගයක් තිබෙනවා. මේ සියලු තරඟ පිළිබඳව සහ මේ සියලු ක්‍රීඩා විලාසයන් අපි දකිනවා. විශේෂයෙන්ම මහින්ද විද්‍යාලයේ සහ රිෂ්මන් විද්‍යාලය අතර මේ පැවැත්වෙන තරඟ පිළිබඳව ගාලු ජනතාවගේ තිබෙන විශාල අවධානයක් දැන් මීට පෙර රටේ තිබෙන වාතාවරණයත් එක්ක මහින්ද විද්‍යාලය ප්‍රජාව පැත්තෙන් අපි දකිනවා අපි කියනවා හැම අවුරුද්දෙම අපි පෙරඩ් එකක් යනවා තරඟය ආරම්භ කරන්න කලින් රතපෙළපාලිය. නමුත් මහින්ද විද්‍යාලයේ කණ්ඩායම මෙවර ඒ රතපෙළපාලිය පවත්වන්නේ නැහැ. කොහොමවත් මේ රටේ තිබෙන වාතාවරණයත් එක්ක විශාල ආදර්ශයක් බවට පත් වුණා අනෙක් පාසල් වලට. ඊට පස්සේ අපි දැක්කම බොහෝ පාසල් ක්‍රිකට් තරඟවල රතපෙළපාලිය අවලංගු කරලා තියෙනවා. මේ ඊටම කාලෝචිත තීරණයක් සහ ආදර්ශයක්. විශේෂයෙන්ම මේ මහින්ද රිච්මන්ඩ් දෙපාර්ශ්වයේම පාසල් මහා ක්‍රිකට් සංග්‍රාමයේ විතරක් නෙමෙයි අනිකුත් බොහෝ දෑවලදී රටටම ආදර්ශයන් සපයපු පාසල් දෙකක්. මේ එක් අවස්ථාවක් විතර අපි උදාහරණ කොට සැලකුවේ. අපි ඉදිරියේදීත් කතා කරමු මේ පිළිබඳව. දැන් පන්දු වර ටිකක් අවසන් මහින්ද ප්‍රථම ඉනිමේ කඩුළු 2යි ලකුණු 72යි. Super high speeds, ultra low latency, a steady connection that keeps outperforming. The most stable internet connection. SLT Mobitel.
තවත් පන්දු වාරයක ආරම්භය. මිනග සස්මිතයි පන්දු මේ කාර්යභාරයේ නියැලී ඉන්නේ. ක්‍රියාත්මක වන්නේ මහින්ද ඉනිමේ 31 වන පන්දු වාරයේ ගාලු කොටු පෞරාන්තයෙන් මිනග ක්‍රියාත්මක කරන 9 වෙනි පන්දු වාරයේ මේ ඔබ දකින්න. රන්දුල මාබර්ණ ඊටාම සංයමයෙන් ආචාරශීලීව ඔහුට එරෙහිව පිටිකරණයේ යෙදෙන ආකාරය දකින්නට පුළුවන්. පසන් අපි සඳහන් කරමින් හිටියා මේ මහින්ද රිච්මන්ඩ් මහා ක්‍රිකට් තරගයේ සහ ඒ සම්ප්‍රදායන් පිළිබඳව සහ ඒ වෙත මේ ප්‍රේක්ෂකාගාරයේ සහ ගාලු ප්‍රජාවගේ තියෙනා වූ උනන්දුව අවධානය ඊටාම ඉහළයි. මෙවරත් ඒ ආකාරයෙන්ම අපිට දකින්නට පුළුවන්. විශේෂයෙන්ම බොහෝ දෙනාගේ ප්‍රශංසාව හිමි වුණා ඔබ අර පෙර සඳහන් කරපු රතපෙළපාලිය අවලංගු කිරීම පිළිබඳව. මොකද එක් අතකින් මේක රටටම අර්බුදයක් බවට පත් වෙලා තියෙන අර්බුදයක්. එවැනි අවස්ථාවක රතපෙළපාලියක් අවලංගු කිරීම ඒ ඥානාන්විත තීරණයක් සහ කාලෝචිත තීරණයක් විදිහට බොහෝ දෙනෙක් සලකනවා. ඒ විතරක් නෙමෙයි මහින්ද රිච්මන්ඩ් දෙපාර්ශ්වයේම මේ තරගය ක්‍රීඩා කරන විලාසය සහ අනිකුත් ඔවුන්ගේ සම්ප්‍රදායන්ට බොහෝ දෙනාගේ ඉහළ පැසසුම් හිමි වෙනවා සෑම වසරකදී වගේම මේ වසරේදී අපි දකිනවා මහින්ද රිච්මන්ඩ් දෙපාර්ශ්වයේම දිට්වා ව්‍යසනය අවස්ථාවේදී ඒ ව්‍යසනයට හසු වුණු බොහෝ දෙනෙක්ට උදව් උපකාර කරන්න තමන්ගේ ශ්‍රමදායකත්වය ලබා දුන්නා. ධන පරිත්‍යාගයන් පවා සිද්ධ කරා. එවැනි අවස්ථා අපි දකිනවා නිරන්තරයෙන්ම මේ පාසල් ප්‍රජාව ජාතික මෙහෙවර ඉටු කරමින් ඉන්නවා. ඒ අධ්‍යාපනයෙන් පමණක් නෙමෙයි, ඒ ක්‍රීඩාවෙන් පමණක් නෙමෙයි, ඉන්නහාට ගිහිල්ලා මේ මානුෂීය ක්‍රියාන්විතයක් බවට ඔවුන් පත් කරගන්නවා. එයයි මහින්ද රිච්මන්ඩ් ප්‍රජාවගේ වෙනස. ඔවුන් නිරන්තරයෙන්ම රට ආදර්ශයන් ලබා දෙන පාසල් දෙකක්. රිච්මන්ඩ් විද්‍යාලය මේ සමරන්නේ ඔවුන්ගේ 150 වෙනි සංවත්සරයේ, මහින්ද විද්‍යාලය ඒ හා සමානවම වසර 132ක්. කීර්තිමත් ඉතිහාසයක්. මේ වගේ දැවැන්ත ඓතිහාසික පාසල් නිරන්තරයෙන්ම ඔවුන්ගේ ගමන් මඟ තුළ ආදර්ශයන් ලබා දුන්නා හා සමානවම ඉදිරියේදී ඒ ආදර්ශයන් ලබා දෙන බවට කිසිම සැකයක් නැහැ. අනිවාර්යයෙන්ම හඳුන් දැන් මේ පාසල් දෙක ගැන කතා කරද්දී ගාලු ආදරවන්තින්ගේ සරණ මේ පාසල් මහා ක්‍රිකට් තරඟ අතර ප්‍රමුඛ ස්ථානයක් ගන්නා තරඟයක් මේ අතරතුරේදී තවත් තරඟ කිහිපයක් ක්‍රියාත්මක වෙනවා දිවයින පුරා පාසල් මහා ක්‍රිකට් තරඟ අතර. විශේෂයෙන්ම අපි අවධානය යොමු කරන්න ඕන තරඟයක් තමයි කොළඹ මරදාන ශාන්ත ජෝසප් විද්‍යාලය සහ ශාන්ත පීතර විද්‍යාලය අතර තරඟය. ඒ තරඟයත් මේ හා සමානම ලකුණු පුරු තමයි ගොඩනැගුණු තරඟයක් බවට පත් වුණේ. මුලින්ම පන්දුවර පහර දුරු ශාන්ත ජෝසප් විද්‍යාලය ලකුණු 352යි කඩලු 8යි ඔවුන්ගේ ඉනිම අත්හිටුවන තීරණය කළා. ලකුණු 352ක් රැස් කරගැනීමෙන් මේ වන විට ඊට පිළිතුරින්ම ක්‍රීඩා කරනවා ශාන්ත පීතර විද්‍යාලය. කඩලු 3ක් පමණක් විද වැටි ලකුණු 200ක් ඔවුන්ගේ ලකුණු පුරේ සටහන් කර අවසන්. ඒ තමයි පාසල් ක්‍රිකට්. පාසල් ක්‍රිකට් වසන්තය සෑම තරගයක්ම දැන් බොහෝ දිනක අවධානය දිනා ගන්න තරගයක් බවට පත් වෙලා තියෙනවා සහ මේක දැන් මාසිකකට දෙකකට සීමා වෙන්නේ නැහැ පසන්. අපි දකිනවා පසුගිය අවුරුද්දේ නොවැම්බර් දෙසැම්බර් කාලවකවානුවේ පවා මේ මහා ක්‍රිකට් තරග පැවැත්වුණා. පාසල් ක්‍රිකට් වල චමත්කාරය එයයි. දැන් අර එක් මාසයකට දෙකකට පමණක් සීමා වෙන්නේ නැහැ සහ බොහෝ පාසල් නිරන්තරයෙන් උත්සාහ ගන්නවා මේ මහා ක්‍රිකට් සම්ප්‍රදාය බිහි කරන්න සහ පවත්වාගෙන යන්න. දැන් මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටන 121 වෙනි වතාවට පවත්වන්නේ. මේ අතර වාරයේ මේ දර්ශන ලබා දෙන අපගේ කැමරා කණ්ඩායම් දැඩි පරිශ්‍රමයක් දරනවා. සුපැහැදිලි දසුන් ඔබ වෙත ගෙනෙන සහ මේ පාසල් වයසේ ඉන්න කැමරා ශිල්පීන්, වෙබ් කණ්ඩායම් සමාජිකයින් ඔවුන් තමයි දැඩි වෙහෙසක් දරමින් මේ රූපරාමු දුරු කතර ඉන්න ඔබ වෙතත් සමීප කරන්නේ. ඊටම සුපැහැදිලි රූ දසුන් එක තමයි මේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ 121 වන සංග්‍රාමයක් ඔබට මේ ආකාරයෙන් සින්න කරන්නේ. පහසු කර්තව්‍යයක් නෙමෙයි පසන්. අනිවාර්යයෙන්ම දැන් අර ක්‍රීඩකයෝ අර අවුවේ ඉන්න හා සමානවම ඔවුනුත් අවුවේ ඉඳලා දෙවන්ත කාර්යභාරයක් කරනවා. ඒ වගේම තමයි අර ලකුණෙන් ලකුණ මේ යාවත් කාලින වෙන්න ඕනේ. කඩුල්ලෙන් කඩුල්ල පන්දුවෙන් පන්දුව සියලු ලකුණු පුරේ යාවත් කාලින වෙනවා. වගේමයි දර්ශන, වගේමයි පුනරූපන මේ සියල්ල බොහොම අර අපි අර ජාත්‍යන්තර මට්ටමේ තරගයක් නරඹනවා හා සේම මේ ගාලු ආදරවන්තින්ගේ සටන ඔබට නරඹන්නටත් මේ සියලුම කණ්ඩායම් ඔවුන්ගේ ශ්‍රමය සහ මහන්සිය කැප් කරන ආකාරයක් අපේ දකින්න පුළුවන්. දැන් මහින්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 72යි කඩලු 2යි බොහොම ආරක්ෂාකාරී පිළිවෙතක් ඔවුන් අනුගමනය කරනවා රන්දුල මාබරණ සහ දිනෙත් පැහැසත්. මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම සෑම වසරකදී වගේම මෙවරත් ඉතාම විශිෂ්ට ආකාරයේ සජීව විකාශයක් ඔබ වෙත තිලන කරනවා. YouTube හරහා, ඒ වගේම Facebook හරහා, ඒ වගේම
lq.lk වෙබ් අඩවිය හරහා ඔවුන් මේ තරගයේ සජීව තොරතුරු ඔබ වෙත සමීප කරනවා. ඒ වගේම මහින්ද විද්‍යාලයේ ජනමාධ්‍ය කවය ඔවුන් හා සමගාමීව විස්තර විචාරයන් ගෙනෙමින් ඒ වගේම සහස සංග්‍රාම පිළිබඳව අපි සිහිපත් කරන්නටම අවශ්‍යයි. සහස සංග්‍රාමයේ 26 වෙනි සංවත්සරයේ මේ 2000 වසරේදී ආරම්භ වුණේ සත්‍යයේ හරසර සමග පාසල් ජනමාධ්‍ය කවයක් පාසල් ජනමාධ්‍ය ඒකකයක් අඛණ්ඩව ඉදිරිපත් කරන එකම පාසල් සංග්‍රාම සහස සංග්‍රාම මේ ආදී මාධ්‍ය සහ වෙබ් කණ්ඩායම් විසින් මේ මහා ක්‍රිකට් සංග්‍රාමයට සමගාමීව කරන බොහෝ දෑ තියෙනවා. ඒ සියල්ලම ඒ පාසල් දරුවන්ගේ ශ්‍රමයෙන් ඔවුන්ගේ කැපකිරීම වල ප්‍රතිඵලයක් විදිහට තමයි එළියට එන්නේ. ඇතින් බැලුවට පස්සේ අඳුන අපිට කියන්න පුළුවන් මේ ගාලු ආතරවන්තින්ගේ සරණ කියලා කියන්නේ ක්‍රිකට්ම විතරක් නෙවෙයි. මේ ගාලු ආතරවන්තින්ගේ සරණ කියලා කියන්නේ බොහෝ කණ්ඩායම් වල එකතුවක් මේක සැනකෙලියක් බවට පත් වී තිබෙන තරඟයක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. අපි අර ක්‍රීඩා පිටියේ මැත්තේ දකින මේ ක්‍රිකට් තරඟයට වඩා බොහෝ දේවල් මේ ගාලු ආතරවන්තින්ගේ සරණේ මේ තරඟයේ විතරක් නෙමෙයි ඉතිහාසය ගත්තට පස්සේ බොහෝ දේවල් අපිට දකින්න අහන්න වගේ තමයි වාර්තා කරන්න බොහෝ දේවල් තිබෙනවා මේ ගාලු ආතරවන්තින්ගේ සරණ කියන නම පිටිපස්සේ. අනිවාර්යෙන්ම දැන් මේ අපි දකින මහා ක්‍රිකට් තරගයේ තිරේ ඉදිරියේ සිද්ධ වෙන දේවල් විතරක් නෙමෙයි තිරේ පිටුපස දැවැන්ත කාර්යභාරයක් ඉටු කරන ප්‍රජාවක් ඉන්නවා. අපි අර කිව්ව හැම සම්ප්‍රදායක් පසුපසම බොහෝ දෙනෙක් ඉන්නවා. විශේෂයෙන්ම මේ අපි කියනවා මේ ටෙන්ට් නිර්මාණය කිරීම, එහෙම නැත්නම් මේ අට්ටාල නිර්මාණය කිරීම, කූඩාරම් නිර්මාණය කරන, ඒ වගේම අලංකාරවත් තොරණක් ඔවුන් නිර්මාණය කරනවා සෑම වසරකදී. මේ මහින්ද ප්‍රජාව, රිච්මන්ඩ් ප්‍රජාව මේ දෙපාර්ශ්වයෙන් විචිත්‍රවත් තොරණක් නිර්මාණය කරනවා. ඒක පාසල් සිසුන් විසින්මයි නිර්මාණය කරන්නේ. ඒ තමයි මේ විශේෂත්වය. මේ ආදී වශයෙන් ගත්තොත් කොයිතරම් පිරිසක් මේ මහා ක්‍රිකට් තරගයක් වෙනුවෙන් වෙහෙස වෙනවාද? ඒක ඔබ කිව්වා හා සමානවම ඉතාම නිවැරදි ප්‍රකාශයක් කිය අපිට එකඟ වෙන්න පුළුවන් කාරණයක්. බොහෝ දෙනෙක්ගේ එකතුවක් සහ මේ ක්‍රිකට්ම විතරක් නෙමෙයි. මේ දකින්නේ පාසල් දජය මහින්ද විද්‍යාලයේ දජය කළු රන්වන් රතු නිල්වන් ඡය දද මේ ගාල්ල පුරවරේම අපිට දකින්නට පුළුවන්. ඒ දජ දැක බලා ගන්න, ඒ දජ ප්‍රදර්ශනය වෙන ආකාරය දැක බලා ගන්න ගාල්ලේ ජනතාව තුලත් දැඩි උනන්දුවක් තියෙනවා. ඒ නිසාම තමයි මහින්ද රිච්මන්ඩ් මේ ආදරවන්තින්ගේ සටන වෙනුවෙන් සෑම වසරකදීම පළවෙනි දජය ගෝලයට එක් කිරීම නැත්නම් මේ පළවෙනි දජය ප්‍රදර්ශනය කිරීම සෑම වසරකදීම කරනවා. මෙවර තාම උනන්දුවෙන් යුතුව පාසල් ප්‍රජාව වගේම ගාල්ලේ ප්‍රජාවගේ අවධානය දිනාගෙන තමයි ඒ කර්තව්‍යයන් සිද්ධ වුණේ. බොහෝ දේවල් තිබුණා තමයි තඳුන් අපිට කියන්න. දැන් අර අපි මේ දකුණු පළාතේ ප්‍රධානතම පාසල් මහා ක්‍රිකට් තරගයක් තමයි මහින්ද රිච්මන්ඩ් ආතරවන්තින්ගේ සරණ. දැන් අපි අර ගාල්ලෙන් කොළඹට යද්දී කොළඹෙන් එහාට යද්දී පාසල් මහා ක්‍රිකට් තරග ඕනෑතරම් පැවැත්වෙනවා. නමුත් අර සංස්කෘතිය ගත්තට පස්සේ බොහෝ අංග රසක් ඒ අනිත් පළාත් වලට වඩා මේ ගාලු ආතරවන්තින්ගේ සරණ අපිට දකින්න පුළුවන්. විශේෂයෙන්ම ඔබ සඳහන් කරපු අපි කියනවා ෆස්ට් ෆ්ලෑග් එක. එහෙම නැත්නම් පළමු දජය එසවීම සිද්ධ වෙන්නේ ගොඩක් වෙලාවට මහින්ද රිච්මන්ඩ් ආතරවන්තින්ගේ සරණේ පමණයි. අනෙක් පළාත්වල අපිට එවැනි සංස්කෘතියක් දකින්න නැහැ. විවිධ පළාත්වලට විශේෂ වුණ වෙනස් විදිහේ සංස්කෘතිය තිබෙනවා. නමුත් ගාලු ආතරවන්තින්ගේ සරණ කියලා කියන්නේ අර පාසල් මහා ක්‍රිකට් තරග අත බොහොම සුවිශේෂී සංස්කෘතියක් තිබෙන තරගයක්. සරලවම කිව්වොත් සම්ප්‍රදාය අතික්‍රමණය කිරීමක් අපි දකිනවා. අනිවාර්යයෙන්. විශේෂයෙන්ම මේ සම්ප්‍රදායක් බවට දැන් වෙනත් පාසල් පවා පත් කරගෙන තියෙන ආකාරය අපිට දකින්නට පුළුවන්. ගාල්ලේ සහ අනිකුත් දෙවෙනි පාසල් සිසු පාසල් මේ ආදර්ශයක් බවට පත් කරගෙන තිබෙනවා. මේ තමයි විය යුත්තේ. ආදර්ශයන් සපයන පාසල් බවට පත් වෙන්න ඕන. ඒ අතර වාරයේ තවත් පන්දු වාරයක නිමාවයි මේ සනිටුහන් වන්නේ ප්‍රිය හිතවතුනි. පන්දු වාර 33ක් අවසානයේ මහින්ද පළවෙනිම ලකුණු 74යි කඩලු 2යි. Cocktail glass behind a blind of plastic planks. Finds a lady with a fat diamond ring. වෙලාව සවස් 5 පසු වී විනාඩි 7යි දැන්. තවත් මිනිත්තු 23ක් පමණ කාලයක් තරගය ක්‍රියාත්මක වෙයි කියලා හිතන්නට පුළුවන්. පසන් තියෙන අවරශ්මය සහ ඒ ආලෝක ධාරාවන් එලෙසින්ම අපිට දකින්නට පුළුවන්. ඒ කියන්නේ ක්‍රීඩාවට උචිත ආලෝකයක්
දැන් ස්වභාව ධර්මයෙන් තවමත් සිල් ලැබෙමින් තිබෙනවා. මේ නිසා ගැටලුවකින් තොරව 5:30 පමණ වෙනකන් තරගයේ ක්‍රීඩා කිරීමේ හැකියාවක් පෙනෙන්නට තියෙනවා. ඔව් බොහෝ විට අඳුන් අපි අර පාසල් මහා ක්‍රිකට් තරගයක විශේෂම ටෙස්ට් ක්‍රිකට් තරගයක ශ්‍රී ලංකාව තුළ ක්‍රීඩා කරන තරගයක හසවස 5:00 කියන්නේ තරගයේ මේ දිනේ අවසන් කරන වෙලාව. ඊට අමතරව අපි පන්දු අර ක්‍රියාත්මක කරනවා නම් ආලෝක තත්ත්වය පරීක්ෂා කරලා බලලා තමයි තරගයේ ක්‍රියාත්මක වෙන්නේ ඉදිරි පන්දු අර කිහිපය තුළ. දැන් මම හිතන්නේ මේ තවමත් අර අවුරශ්මිය ගත්තට පස්සේ දවල් 1 2 නැත්නම් ඒ අතර කාල තුර අපි දකින අවුරශ්මිය අපිට තාමත් තියෙනවා. මේ සවස් 5 පහ වෙන කාල සීමාව තුළ. ඒ නිසා මම හිතන්නේ උපරිම පන්දු වාර සංඛ්‍යාවක් අතර දිනේ තුල ක්‍රියාත්මක කරන්න පුළුවන්. මේක තරගයට ඉතාම හොඳයි. නමුත් ක්‍රීඩකින්ගේ පැත්තෙන් බලනකොට මෙන්න දැන් ප්‍රබල ඉල්ලීමක් කරන අය පා ආවරණයේ වැදුණු බවටයි ඉල්ලීම. නමුත් පිටිකරු විනිසුරු නිහඬයි, පිටිකරු සුරක්ෂිතයි මේ අවස්ථාවේදී. විනිසුරු පිළිගන්න ස්වභාවයක් දකින්නට නැහැ. ඒ අතරවාරයේ මේ ඔබ දකින්නේ ගාල්ල නගරය එක් අතකින් ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණය, ඓතිහාසික ගාලු කොටුපවුර, මහා සාගරය මේ සියලු දසුන් ඔබ වෙත සමීප කරන්නේ මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම. ඔවුන් මේ ගාල්ලේ අසිරිය තමයි ඔබට තිරණ කරන්නේ. ඇත්තටම මේක අපිටත් වඩා දැනෙනවා ඇති. වෙනත් රටක විදේශ රටක ඉන්න අපේ අසන්නන්. අනිවාර්යයෙන්ම මොකද ගාල් නගරය කියලා කියන්නේ බොහෝ සංස්කෘතියෙන් රසක් ඒ වගේම තමයි විශාල පිරිසක් ජීවත් වෙන නගරයක්. බොහොම ලොකු ඉතිහාසයක් තියෙන නගරයක් විදිහට ගාල් නගරය හඳුනන්න පුළුවන්. අර ගාල්ලේ ඉඳලා එළියට ගියාට පස්සේ බොහෝ කාලයකට පස්සේ ගාල් නගරයේ මේ වගේ දර්ශන වලින් දකිති බොහොම අර වචන වලින් විස්තර කරන්න බැරි හැඟීමක් කොහොමද දැනෙනවා. දැනද මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම මේ තරගයේ අතරතුර මේ ගාල් නගරයේ සුන්දර දසුන් ඔබ වෙත සමීප කරන්නේ. මම හිතන්නේ මේ හැඟීම් වලට ලොකු බලපෑමක් කෙල්ල වෙනවා තු අනිවාර්යයෙන්. වචන වලින් කියන්න බැරි තරමේ අලංකාරවත් පහරක් කෙල්ල කරනවා. මේ අවස්ථාවේදී ස්වීප් කිරීම දිනෙත් පැහැසර Tamanගේ ඉනිම පුරාම මේ ආකාරයෙන් ස්වීප් කිරීම කරන ආකාරය අපි දැක්කා. ඔහු ප්‍රිය කරනවා ස්වීප් පහරට. දැන් ඒ අවස්ථාවේදී ඔහුගේ ස්වීප් කිරීම ඉතාම සාර්ථකයි. එවර ඩීප් ස්ක්වෑර් කලාපයෙන් පන්දු ස්ථානගත කරේ. මේ ඔබ දකින්නේ පහර පන්දු පාර ඉතාම සාර්ථකයි. ලකුණු 4ක් බවට ඔහු ඒ ස්වීප් පහර පත් කරගන්නවා. දැඩි උත්සාහයක යෙදුනා පන්දු රකින්න පන්දු රැක ගන්න. නමුත් සාර්ථක නැහැ. මෙන්න ඊළඟ පන්දුවට ඒ ගුවනේ මුසු කරමින් ෆ්ලයිට් කිරීමක් සහිතව ක්‍රියාත්මක කළේ පෙතේ දාරේ වැදී ඇදී යනවා 4 සීමාව ආසන්නයට. පොයින්ට් ක්‍රීඩකයා දිවගොස් පන්දුව රැක ගන්න අතර වාරයේ දැන් ලකුණු දෙකක් කරා පිටිකරුවන් පහසුවෙන් ප්‍රතිමාරු කර ගන්නවා. දැන් මේ ක්‍රීඩකින් දෙදෙනාම කැප් එකක් පැලඳගෙන තමයි පන්දුවට පහර දෙන්නේ. හිස්වතුන් වෙනුවට තොප්පියක් භාවිත කරමින් පන්දුවට පහර දෙන ආකාරය දකින්නට පුළුවන්. ඔවුන් එය පැලඳ ගනිමින් පන්දුවට පහර දෙන ආකාරය තමයි දකින්නට ලැබෙන්නේ. බොහෝ විට රිෂ්මන් විද්‍යාලයේ පන්දු යවන්නන් සහ නායකයා වුන් තීරණය කරනවා මුලින්ම බොහෝ විට දඟ පන්දු යවන්නන්ගෙන් මේ අවසන් පන්දු වරේ කිහිපේ ක්‍රියාත්මක කරන්න. අපි දන්නවා ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණය කියලා කියන්නේ ඕනෑම ටෙස්ට් තරගයක දිනේ අවසන් පන්දු වරේ කිහිපේ කියන්නේ මේක දඟ පන්දු යවන්නන්ගේ තරගයක් විදිහට තමයි අපි බොහෝ වෙලාවට දකින්නේ. ඒ වාසිය ලබා ගන්න තමයි විශේෂම ටෙනුෂ නිම්සර එක් අන්තයකින් පන්දු වරයන් ක්‍රියාත්මක කරනවා. මේ වාසිය ලබා ගන්න තමයි රිෂ්මන් විද්‍යාලයේ පන්දු යවන්නන් දඟ පන්දු යවන්නන් ආදේශ කරමින් මේ අවසන් පන්දු වර කිහිපේ ක්‍රියාත්මක කරන්නේ. ඔබ සඳහන් කරපු විදිහට මඳුන් දැන් වෙලාව පස්වරු 5 විනාඩි 11යි. තවත් විනාඩි 20කට ආසන්න කාලයක් තමයි නියමිත වේලාව අවසන් වෙන්න මේ තරගයේ ඉතිරිව තිබෙන්නේ. සවස් 5:30 කියන කාල රාමුව ඇතුළේ. දැන් කොහොමදත් මහින්ද විද්‍යාලයේ කණ්ඩායම අර රිෂ්මන් විද්‍යාලයේ කණ්ඩායමෙන් පළමු ඉනිමේ අභියෝගයේ විදියට ලබා ගන්න ලකුණු 316 ඉලක්කයකට බොහෝ දුරට සාධාරණයක් ඉෂ්ට කරලා අවසන්. ලකුණු 80යි කඩලු 2යි දැන් මහින්ද විද්‍යාලයේ කණ්ඩායම අර සැබෑ ටෙස්ට් තරගයක අත්දැකීම අපි අත්විඳින අඳුන සහ මෑත කාලේ ඉන ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියක අතර පස්සේ අපි දකින්නවර එංගලන්තයේ හඳුන්වා ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාවට බේස්බෝල්. ඒ කියන්නේ වේගයෙන් පන්දුවට පහර දෙන්න සහ හොඳ ලකුණු ලබා ගැනීමේ වේගවත් වේගයක් රඳවා පවත්වා ගනිමින් ටෙස්ට් තරගයක උනත් ලකුණු ලබා ගැනීමට දැන් මහින්ද රිෂ්මන් ආදරවන්තන්ගේ සරණ අපි දකිනවා බොහොම ඒ හා සමාන ක්වොලිටි ක්‍රිකට් එකක්. මොකද දවස් 1කමාරක් ඇතුළේ රිෂ්මන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 300 සීමාව ඉක්මවා යනවා. දැන් ඊට පිළිතුරුනිම විදියට තේපානෙන් අනතුරුව තමයි මහින්ද විද්‍යාලයේ කණ්ඩායම ඉනිම ආරම්භ කරන්නේ. ලකුණු 82ක් මේ වෙනකොට ලකුණු පූර්වේ. මම හිතන්නේ අර මෑත කාලීන ටෙස්ට් ක්‍රීඩාවට සමාන බොහොම අර ඇගිය යුතු සහ වත්මන් ක්‍රිකට් ක්‍රීඩාවත් එක්ක සසදද්දී බොහොම ළඟින් යන තරගයක් විදියට ආදරාත්මකගේ සරණ අපිට හඳුනන්න පුළුවන්. ඔබ එංගලන්තයේ බාස්බෝල් ගැන කතා කළා. නමුත්
බාස්බෝල් වල මලගම සනිටුහන් කළ ඔස්ට්‍රේලියාව විසින් පහුගිය අවුරුද්දේ ඇෂස් නැත්නම් අලුබඳුන ක්‍රිකට් තරඟාවලියේදී ඔවුන් එංගලන්තේ පරාජයට පත් කරා තරඟ 3ට 1ක් විදිහට. ඒවර අලුබඳුන තරඟාවලියේ නිමාව දුටුවේ තරඟ 5කින් සමන්විත අලුබඳුන තරඟාවලියේ නිමාව දුටුවේ තරඟ 3ට 1ක් විදිහට ඔස්ට්‍රේලියාවට ජයග්‍රහණය හිමි කර දෙමින් මේ නිසා එංගලන්තයට තවදුරටත් බාස්බෝල් වගේ තරඟ රටාවක් ක්‍රියාත්මක කරනවාද කියන එක ගැන දෙපාරක් තුන් පාරක් නෑ 100,000 වතාවක් හිතන්නට ඉඩ ඉතුරු කරපු තරඟාවලියක් බවට ඒපත් වුණා. බෙන් ස්ටොක්ස්, බෙන්ඩන් මැකලම් ඔවුන් ක්‍රිකට් පිටියට ගෙනාවු මේ බෑස්බෝල් සංකල්පය නැත්නම් මේ තරඟ රටාව සම්පූර්ණයෙන්ම පරාජයට පත් කරපු තරඟාවලියක් බවට ඒපත් වුණා. කොහොම නමුත් මේ පාසල් ක්‍රිකට් තරඟවලට අවධානය යොමු කරද්දී මේ පාසල් ක්‍රිකට් තරඟ දින 5ක් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. වැඩි වුණොත් දින 3යි. දැන් මෙවැනි තරඟයකදී තරඟය ජයග්‍රහණය කරනවා නම් ඔවුන් මේ පන්දුවාර හා සමානවම ලකුණු රඳවා ගැනීම ඉතාම වැදගත්. දැන් රිච්මන්ඩ් විද්‍යාලයේ පන්දුවට පහර දීමට සාපේක්ෂව මහින්ද ඉනිම තරමක් වේගය රඳවා ගන්න ආකාරය දකින්නට පුළුවන්. කොහොම නමුත් තවමත් ඒ සුපුරුදු තරඟ රටාව මේ දෙපිළින්ම අපි දැක්කේ නැහැ. ඒ කියන්නේ වේගවත් ලකුණු රැස් කිරීමක් අපි දැක්කේ නැහැ. දෙපිළම ඊටාම සෙමෙන් සංයමයෙන් යුතුව පන්දුවට පහර දෙන ආකාරයක් තමයි දකින්නට ලැබෙන්නේ. ඒ අතර වාරයේදී තවත් නිලකුණු පන්දුවක් සහ විනිසුරයාගෙන් යම් උපදෙසක් ලැබෙනවා අනෙක් අන්තයේ පන්දුවට පහර දෙන පිටිකරුවාට වන්දුල මාබරණට. මම හිතන්නේ විශේෂයෙන්ම දැන් අවසන් පන්දුවර කිහිපේ ක්‍රියාත්මක වෙන්නේ කුතරම් පන්දුවර සංඛ්‍යාවක් ඉතිරිව තිබෙනවාද මේ පිටිකරුවන් දෙදෙනාට ඔවුන්ගේ පිටිහරඹය සැලසුම් කරගත යුතුයි. අදිනේ තුළ තවත් පන්දුවර කිහිපයක් ක්‍රියාත්මක කරන්නට ඉඩකඩ තිබෙනවා. දැන් මේ අපි දකින්නේ ගාලු කොටුපවුරේ ඓතිහාසික ඔරලෝසු කණුව. ඓතිහාසික තරඟයක්, ඓතිහාසික නගරයක්. නිසා මේ බොහෝ දිනාගේ අවධානය දිනාගෙන තිබෙන තරඟයක් විදිහට අපිට නිසක වශයෙන්ම හඳුන්වන්න පුළුවන්. 121 වෙනි වරට කියලා කියන අඳුන් මේක ලොකු ඉතිහාසයක් තිබෙන තරඟයක්. පරම්පරා දෙකකට එහා දිව යන තරඟයක් විදිහට ගාල් වදරවන්තින්ගේ සරණ අපිට හඳුන්වන්න පුළුවන්. දැන් 3 වෙනි පරම්පරාවක් 4 වෙනි පරම්පරාවක් පවා මේ තරඟයට අවධානය දීලා තියෙනවා. ඒ තරමටම ආදරවන්තින්ගේ සරණ අතිශය වැදගත් තරඟයක් බවට පත් වෙනවා පාසල් මහා ක්‍රිකට් තරඟ අතර. අපි ගැන කතා කරමු. දැන් පන්දු 35ක් අවසානයේ මහින්ද ප්‍රථමයෙන්ම ලකුණු 84යි කඩලු දෙකක් දැවි රඳුල මාබරණ ලකුණු 29යි දිනෙත් පැහැසර ලකුණු 16යි. පසු පෙළ බුද්ධිමතුන්ටත් සෙට්, ඉදිරි පෙළ රිසල්ට් ගන්නත් සෙට්, කඩ පිලටත් සෙට්, වැඩපළටත් සෙට්, මල් වවන්නත් සෙට්, මල් කඩන්නත් සෙට්, කෙල්ලටත් සෙට්, බලු පැටියටත් සෙට්. Speed, budget, usage, lifestyle ඔක්කොටම set. SLT Mobitel Home 4G. හැම අපේම set. මහින්ද විද්‍යාලයේ නිමේතේ 6 වෙනි පන්දුවාරය තමයි ක්‍රියාත්මක වීමට නියමිතව තිබෙන්නේ. නවක පන්දු යවන්නෙක් ආදේශ කරන ආඳුන් විශ්වවිද්‍යාලයේ කණ්ඩායමේ නායකයා පුනාල් හංසජිත් තමයි පන්දුවාරය ක්‍රියාත්මක කිරීමට කැඳවන්නේ. නවක පන්දු යවන්නා විදියට ඔහු නග පන්දු යවන්නේ මම හිතන්නේ අර ගාලු ක්‍රිකට් ක්‍රීඩාංගණයේ තිබෙන වාසිය, තනතිරුවේ තිබෙන වාසිය ඔවුන් ලබා ගන්න උත්සාහ කරනවා. තවත් නග පන්දු යවන්නෙක් ආදේශ කරනවා. දිනෙත් පැහැසර සහ රන්දුල මාබරණට එරෙහිව. ඊයේ පන්දුවාර 88ක් ක්‍රියාත්මක වුණා තරඟයේ. ඉන් අනතුරුව රිච්මන්ඩ් ඉනිම අද නිමාව දකිනකොට පන්දුවාර 131ක් බවට පත් වෙලා තිබුණා. ඒ අතින් ගත්තොත් පන්දුවාර 43ක් වගේ අද රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රීඩා කරලා තියෙනවා. ඊයේ දිනේ පසුව මහින්ද විද්‍යාලයේ පන්දුවාර 35ක් ක්‍රීඩා කරලා තියෙනවා. 35යි 43යි එකතු කරොත් 78යි. ඊයේ දිනට වඩා අඩු පන්දුවාර සංඛ්‍යාවක් තමයි දැනට ක්‍රියාත්මක වී තිබෙන්නේ. ඔව් ඒ වේගය යන්තම් දුරකට අඩු වෙන ස්වභාවයක් තමයි දකින්න ලැබෙන්නේ. ඊයේ 88ක් ක්‍රියාත්මක වුණා. තාමත් අද 78ක් පමණ පන්දුවාර සංඛ්‍යාවක් තමයි ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. බොහෝ විට අපිට කියන්න පුළුවන් නදුන අර ඉනිමක අවසානයේ සටහන් වුණා දිනේදී නිසා තරමක පන්දුවාර සංඛ්‍යාවක් අඩු වෙන්න පුළුවන්කමක් තියෙනවා. කණ්ඩායම් දෙකක් Tamanගේ කාර්යභාරයන් මාරු කර ගන්නවා. පන්දු රැකීමෙන් සහ පිටිහරමේ දක්වා. දැන් ලකුණු 86යි කඩුණු 2යි.
එවර ෆුල්ටොස් පන්දුවක්. නමුත් හිතුව තරම් ප්‍රතිඵලත් කරගන්නට හැකියාවක් ලැබුණේ නැහැ මහින්ද ඉනිමට. දිනෙත් පැහැසරටයි යොමුනේ පන්දුවේ අවස්ථාවේදී. නමුත් ඒ ඩ්‍රයිව් කිරීමක් කරා ෂෝට් කවර් ක්‍රීඩකයා සුරැකිව රැක ගන්නවා. ඉතාම දර්ශනීය ආකාරයේ දසුන් මවනවා කැමරා ශිල්පීන් ඩ්‍රෝන තාක්ෂණයත් උපයෝගී කරගනිමින්. මෙන්න අතර වාරේ ස්වීප් කිරීම ඉතාම සාර්ථකයි. එක් ලකුණකින් ලකුණු පෝරුව ඉහළ ලංවා ගන්නවා දිනෙත් පැහැසරගේ ඉනිමට 19 වෙනි ලකුණ විදියට එක් වෙද්දී මහින්ද ඉනිම දැන් ලකුණු 86යි. දැන් සිලිමිඩෝන් ක්‍රීඩකයාගෙන් උපදෙස් ලැබෙනවා පන්දු යවන්නාට. ඒ අතර වාරේ මේ ඩ්‍රෝන තාක්ෂණයේ මහිමේ ඔබ දකින්න ඒ කොයිතරම් උපයෝගී කරගන්න පුළුවන්ද මේ දර්ශනීය දසුන් මවන්නට. විශේෂයෙන් මේ වගේ දර්ශනීය දසුන් මවන්නම් අඳුර අනිවාර්යයෙන්ම මේ වගේ දර්ශනීය දසුන් අපිට තිබිය යුතුයි. පසුතලයක් තියෙන්නත් අනිවාර්යයෙන්. ගාලු නගරය කියලා කියන්නේ ගොඩක් වෙලාවට මේ ආදරවන්තයින්ගේ සරණ විතරක් නෙමෙයි අපි දකිනවා ජාත්‍යන්තර ක්‍රිකට් තරඟවල පවා බොහෝ කැමරා කාචවල බොහොම දර්ශනීය දසුන් මවන නගරය. අනිවාර්යෙන්ම ජාත්‍යන්තරයට යන රූපරාම අපි දකිනවා විශේෂයෙන්ම මේ ගාලු ලෝක උරුම නගරය. අනිවාර්යෙන්ම යුනෙස්කෝ ලෝක උරුමයක් එක්ක අතකින් ගත්තාම ඒ අසිරිය, ඒ අපූර්වත්වය ජාත්‍යන්තරයෙන්ම දකිනවා. ඒ ඔස්සේ සංචාරකීන් වැඩි වශයෙන් ශ්‍රී ලංකාවට එනවා. මේ ගාලු නගරය හොයාගෙන එන සංචාරකීන් ඒ අතරේ ඉන්නවා. ඒක තමයි වටින්නේ. සහ දැනටත් ගාලු කොටුපවුරේ ඉඳන් බොහෝ දෙනෙක් තරගයේ නරඹන ආකාරය දකින්නට පුළුවන්. මේ ප්‍රේක්ෂකාගාරය දෙගුණ තෙගුණ වෙනවා නෑ ඊටත් වඩා වැඩි සංඛ්‍යාවක් පත් වෙනවා හෙට. මේ ගාලු කොටුපවුරම ඔබට හෙට දකින්නට පුළුවන් සැකයක් නෑ. අනිවාර්යෙන්ම බොහෝ ප්‍රේක්ෂකීන් කොටුවේ සිට හෙට දිනේදී තරගය නරඹනවා. හෙට දිවාහාරයෙන් අනතුරුව මේ ගාලු නගරයේම අවධානය යොමු වෙන්නේ ගාලු ආතරවන්තයින්ගේ සරණට. තරගයේ ප්‍රතිඵලයකින් අවසන් වුණා, ජය පරාජයෙන් තොරව අවසන් වුණා. මේ තරගයේ අවසන් භාගය දකින්නට මුළු ගාලු නගරයේම ජනතාව බොහෝ උනන්දුවෙන් බලා සිටින බව අපි දන්නවා. මේ අවුරුදු ගණනාව පුරාවටම අපි මේ ජනතාව ඒ ඔප්පු කර තිබෙනවා. අනිවාර්යෙන්ම දැන් පන්දුවාර 36ක් අවසානයේ මහින්ද ඉනිම ලකුණු 87යි කඩලු දෙකකට තවත් පන්දුවාර කිහිපයක් ක්‍රියාත්මක වේ අපි විශ්වාස කරනවා. සහ විනිසුරුවරයා සංඥා කරනවා ඊටම ඉක්මනින් මේ සිසිල් පැන් ලබාගෙන නැවතත් තරඟයට අවතීර්ණ වෙන්න කියන උපදෙස් ලබා දෙනවා. මොකද තවත් මිනිත්තු කිහිපයක් තරඟේ ක්‍රීඩා කරන්න පුළුවන් උචිත කාලගුණ තත්ත්වයක් තියෙනවා. ආලෝක රටාවක් තියෙනවා. මේ නිසා හැකි ඉක්මනින් තවත් පන්දුවාර 5ක් ක්‍රීඩා කරන්නට අවස්ථාව සලසා ගත්තොත් ඒ දෙපිලටම අපින් වාසියක්. දැන් පන්දුවාර 36ක් අවසන් තවත් පන්දුවාර 4ක් ක්‍රියාත්මක කළා කියන පන්දුවාර 40ක් සම්පූර්ණ මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ එය බොහෝ විට ඉලක්කය බවට පත් වේ තිබෙනවා. දැන් මේ විනිසුරුවරුන්ගේ ඉලක්කය බවට පත් වේ තිබෙනවා පන්දුවාර 40ක් ක්‍රියාත්මක කරන බොහෝ විට අධ්‍යයනය තුළ මහින්ද විද්‍යාලයේ ඉනිම අවසන් කරන්න ලකුණු මේ කඩුරු ලබා ගැනීම සහ ලකුණු තත්ත්වය හමු වේ. දැන් ගාලු කොටපෝරු අන්තයේ සිට පන්දු යවන්න පන්දුවාරය ක්‍රියාත්මක කරන්න සූදානම්. රන්දුල මාබරණ සහ දිනෙත් පැහැසරගේ මේ සමතාවය අතිශය වැදගත්. අපි දකිනවා අඳුන් රන්දුලගේ පන්දු සංඛ්‍යාව පන්දු 97ක්. ලකුණු සංඛ්‍යාව ලකුණු 29ක්. මේ හා සමානම ඉනිම අපි දැක්කා රිච්මන්ඩ් නම්බර 3 සහ 4 පිතිකරුවන්ගෙන් ඇතැම් වෙලාවට ඔවුන් මේටත් වඩා පන්දු සංඛ්‍යාව වියද පැහැදම් කරා. නමුත් ඒ ප්‍රතිඵලය රිච්මන්ඩ් විද්‍යාලයට අත් වුණා. එයයි වටින්නේ. දැන් රන්දුල මාබරණත් ඒ හා සමානම කාර්යභාරයක් ඉටු කරන්න ඕන. අපි රිච්මන්ඩ් විද්‍යාලයේ අතින් ගත් කල පන්දු 202කට මුහුණ දීලා තිබෙනවා. මේ රවිනු රන්දිනු ඔහු අවස්ථා කිහිපයක්ම ලබා දුන්නා. ඒ අවස්ථා ගිලිහි යාමේ ප්‍රතිඵලය ඒ පියවාගත නොහැකි පාඩුවක් බවට මහින්ද විද්‍යාලයට පත් වුණා. ඔහු පන්දු 202ක් ක්‍රීඩා කළා. හතරේ පාරවල් 11ක් ඔහුගේ ඉනිමට ඇතුළත් වුණා. අවසානයේ ඔහුගේ ඉනිම නතර වුණේ ලකුණු 85කින්. ඊට අමතරව ගත්තොත් ඔහුටත් වඩා වැඩි පන්දු සංඛ්‍යාවකට මුහුණ දීලා තියෙනවා අමීෂ රසංජන. ඔහු පන්දු 240කදී ලකුණු 81ක්. ඔහු පන්දු විශාල ප්‍රමාණයක් කඩුල්ලේ රැඳී ඉඳලා තියෙනවා. නමුත් ඔහු ඔහුගේ කාර්යභාරය ඉටු කරලා තියෙනවා. ඔහු පීඩනයක් සහිත අවස්ථාවක පිටිකරණයට පැමිණි ඒ වෙලාවේ අවශ්‍ය දේ ඔහු ඕනමටත් වඩා ඉටු කළායි අපිට කියන්නට පුළුවන්. ඒ අතින් ගත්තාම මේ රවිනු රන්දිනු සහ අමීෂ රසංජන රිච්මන්ඩ් ඉනිම සවිමත් කළා සහ රිච්මන්ඩ් පළමු ඉනිමේ වැඩි ගෞරව ඔවුන් දෙදෙනා දිනාගත්තා කියන එක අවිවාදයෙන් පිළිගන්න ඕන කාරණයක්. ඒක අවිවාදයෙන් පිළිගන්න යදුර මොකද ලකුණු 11කට කඩලු දෙකක් ලැබී ගියපු අවස්ථාවක තමයි ඔවුන් දෙදෙනා බොහොම සංයමයෙන් යුතුව ඔවුන්ගේ සමතාවය ගොඩනැගුවේ. ඒක ඇත්තටම පාසල් ක්‍රීඩකින්ටත් එහා ගිය පරිණතභාවයක් පෙන්눔 කරා ඔවුන් දෙදෙනාම. අනිවාර්යයෙන්. ඒ වගේ පීඩනයක් කළමනාකරණය කරගන්නවා කියන්නේම මහා තරගයකදී. මොකද එක් අතකින්
ඔවුන්ට ඒ ස්කෝබෝඩ් ප්‍රෙෂර් එක දැනෙනවා සහ අනෙක් අතින් ප්‍රේක්ෂකාගාරයේ වික්ෂිප්ත වෙලා බලාගෙන ඉන්නවා තමන්ගේ පාසලේ ක්‍රීඩකින් මොනව කරාවිද තවත් කඩුලක් බිඳ වැටීද මේ දිහා බොහොම සාවධානව අවධානයෙන් බලාගෙන ඉන්න වෙලාවක් සහ පිටිකරුවන් දෙදෙනෙක් ඉතාම අඩු ලකුණු සංඛ්‍යාවකට දැවී ගිය තියෙන අවස්ථාවක් තුන්වෙනි පිටිකරුවා විදිහට පිටියට එද්දී දැඩි පීඩනයක් වුන්ට එල්ල වෙනවා. මේ අවස්ථාවේ කඩුල්ල රැක ගැනීම වැදගත්, ලකුණු වැස් කිරීම වැදගත්. මේ දෙකම සමබරව කරගෙන යාම ඉතාම වැදගත්. ඒ අවස්ථාව තමයි ඔවුන් ඉතාම පරිණත ක්‍රීඩා විලාසයක් පෙන්වුම් කරමින් රිච්මන්ඩ් ඉනිම ගොඩනගා ගන්නට දායකත්වයේ දැක්ුවේ. ඔවුන් දෙදෙනාට අර අංක 3-4 වුණත් ඔවුන් දෙදෙනාට පැවරුනේ ආරම්භක පිටිකරුවන්ගේ වගකීමක්. මොකද ලකුණු 11ක් පමණ ලකුණු පූර්වයේ තිබුණේ. අනිවාර්යෙන්ම. ඒ කාර්යභාරය තමයි ඔවුන් ඉටු කළේ. ඒ නිසා තමයි ලකුණු 315 සීමාව කරා රිච්මන්ඩ් විද්‍යාලය නිසක වශයෙන්ම ගියේ. ඔවුන්ගේ ඉනිම් හැරුණකම අනෙක් අන්තයෙන් නෙතුච වාසිත ඔහු ලකුණු 34ක් ලබා ගත්තා. අනෙකුත් කිසිදු ක්‍රීඩකෙක් ලකුණු 30 සීමාවට එන්නට හැකියාවක් ලැබුණේ නැහැ. යම් හේකින් මේ රවිනු සහ අමීෂ ඔවුන්ගේ වගකීම ඉටු නොකළා නම් මේ 315න් 150ක් පමණ අඩු වෙන්නට තිබුණා. නමුත් ඔවුන් දෙදෙනා තමන්ගේ වගකීම හරියට හඳුනාගත්තා. සහ මේ ප්‍රේක්ෂකාගාරයට අමතක නොවෙන ඉනිමක් ඔවුන් ක්‍රීඩා කරන්න අනිවාර්යයෙන්ම. මේ තමයි පාසල් දිවියේ ඔවුන්ට තියෙන ස්වර්ණමය මතක සටහන් පසක්. ඒක ක්‍රිකට් ක්‍රීඩකෙක්ට වෙන්න පුළුවන්, නැත්නම් පාසල් ශිෂ්‍යයෙක්ට වෙන්න පුළුවන්. ඔවුන් පාසල් කාලයේදී මේ ලබා ගන්න අත්දැකීම් තමයි අවසානයේ ස්වර්ණමය මතක විදියට ඉතුරු වෙන්නේ. නිසක වශයෙන්ම දැන් අර ඔවුන් දෙදෙනා ඒ ගොඩනගපු ඉනිම නිසා මෙන්න තමයි ඔබ සඳහන් කර විදියට මදුන් ලකුණු 300ක් වගේ දැවැන්ත ලකුණු පුරාවක් හඹා යන්න සහ ඒක පසු කර යන්න රිච්මන්ඩ් විද්‍යාලයේ පන්දු පිටිකරුවන්ට හැකියාවක් ලැබෙන්නේ. ඒ වගේම තමයි මහින්ද විද්‍යාලයේ පන්දු යවන්නන් ගැන සඳහන් කළ යුතුයි. ඔවුන් වේග පන්දු යවන්නන් විශාල පීඩනයක් ලබා දුන්නා මුල් පන්දු වාර කිහිපය තුළ. ඒ නිසාම තමයි කඩලු දෙකක් ලබා ගන්නට හැකියාවක් ලැබෙන්නේ. අපි දැක්කා මේ තනතිරුවත් වේග පන්දු යවන්නට වාසිදායක විදියට තමයි පළමු දිනේ උදෑසන කාලරාමුව ඇතුලේ හැසිරුණේ. ඉතින් ඊට පස්සේ තරමක වෙනස් වීම වලට ලක් වුණා. පන්දු යවන්නන්ට කඩලු ලබා ගැනීම ඉතාමත්ම අසීරු කාර්යයක් බවට පත් වුණා. පිටිකරුවන්ට තනතිරුවක් බවට මේ ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ තනතිරුව හැරුණා කියලා කිව්වොත් අපි නිවැරදියි. ඒ අවස්ථරයෙන් තමයි රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 300 සීමාව ඉක්මවා ගියේ. දැන් වත්මන් තත්ත්වය දිහා බලනකොට තනුන් මහින්ද විද්‍යාලයේ මේ පිටිකරුවන් දෙදෙනාම ලකුණු 20 සීමාව පසු කරලා ගිහලා තියෙනවා. දැන් සාමාන්‍ය ටෙස්ට් තරඟයකට ලකුණු පිටිකරුවන් දෙදෙනාම ලකුණු 20 සීමාව පහු කරනවා කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් කියනවා. දැන් මේ බැට්ස්මන්ලා දෙන්නම විකට් එකට සෙට් වෙලා ඉන්නේ යම් තාක් දුරකට. ඒ නිසා ඔවුන් දෙදෙනාට හැකියාව තිබෙනවා කඩුල්ල ආරක්ෂා කරගැනීමෙන් Tamanගේ ලකුණු ලබා ගැනීම කෙමෙන් වර්ධනය කරගන්න. දැන් මූලිකවම අරමුණ ඉලක්කය බවට පත් විය යුත්තේ අද දිනය තවත් කඩුල්ලක් නොදී නිමා කිරීම. ඒ තමයි ඔවුන් දෙදෙනාගේ වගකීම සහ මේ වෙලාවේ ඔවුන් ඉටු කළ යුතු භූමිකාව බවට පත් වෙන්නේ. ගොඩක් වෙලාවට අපි කියනවා අඳුන අර ස්කෝබෝඩ් ප්‍රෙෂර් එක තරඟයක් ටෙස්ට් තරඟයක විශේෂයෙන්ම දිනයක් අවසන් වෙනකොට ඒ ලකුණු පූර්වයේ තිබෙන ලකුණු පූර්වයේ ඉලක්කම් ගණන තමයි ගොඩක් වෙලාවට ඊළඟ දිනේ ආරම්භයේට පීඩනයක් වෙනවාද නැද්ද කියන එක තීරණය කරන්නේ. මහින්ද විද්‍යාලයේ කණ්ඩායමට දැන් තිබෙන මේ තත්වය සුබදායි. පළමුවෙනි මේ ජයග්‍රහණය කරා යන්න නම් මේ කඩුළු ආරක්ෂා කර ගැනීම කඩුළු 8ක් තවමත් අතිව වෙනවා. නමුත් තවත් කඩුල්ලක් හෝ දෙකක් අහිමි වුණොත් ඒ තරමක අවස්ථාවක තත්ත්වයක්. නිසක වශයෙන් අපි දැක්ක එක රිච්මන්ඩ් විද්‍යාලයට වෙනවා. මොකද ඊයේ දිනේ අවසාන සැසියේ අවසාන භාගයේදී තමයි කඩුල්ලේ රැඳී සිටපු ක්‍රීඩකයන් දෙදෙනා රිච්මන්ඩ් විද්‍යාලය ඔසවා තබපු ක්‍රීඩකයන් දෙදෙනාම දැවී ගියේ. රවිනු සහ අමීෂ ඔවුන් දෙදෙනාගේ බිඳ වැටීම ඉමහත් පාඩුවක් බවට පත් වුණා. ඔවුන් දෙදෙනා දැවී යනකොට ලකුණු පෝරුව දැක්ුණේ ඔවුන් දෙදෙනාම දැවී යනකොට ලකුණු පෝරුව දැක්ුණේ ලකුණු 187ක් විදිහට. ඉන්පසුව ලකුණු 315කට රිච්මන්ඩ් ඉනිම සීමා වෙනවා. දැන් තවත් පන්දු වාරයක නිමාව මේ දකින්නේ. පන්දු වාර 38ක් අවසානයේ ලකුණු 89යි කඩලු 2යි. අතුරුතුරේ අඳුන් අපි දකිනවා ඉන්දියන් සාගරයේ ගාලු නගරය වටා තිබෙන විශ්වම ජෙට්ස්කී වගේම තමයි බෝට් සවාරි මේ සියලු දෙකින් පිරිපුන් සාගර කලාපයක් තමයි ගාලු නගරය වටා පිහිටා තිබෙන්නේ. සංචාරකින්ගේ අවධානය දිනාගත්ත මම හිතන්නේ සුන්දර බෙරළ තීරයක් පිට හිමිකම් කියන නගරයක් ගාලු නගරය කියලා කියන්නේ. මේ ගාලු නගරයේ තිබෙන ක්‍රිකට් එක්ක මේ ගාලු නගරයේ තිබෙන සුන්දරත්වය මම හිතන්නේ අර අනුලෝමව සමානුපාතික වෙන තත්වයක තමයි තිබෙන්නේ. තරමටම ඒ සුන්දරත්වය සහ ආකර්ෂණය විශාල වශයෙන් ලැබෙන නගරයක් ගාලු නගරය කියලා කියන්නේ. ලෝකේ මනස්කාන්තම සහ
සුන්දරම ක්‍රිකට් ක්‍රීඩාංගන අතරේ මුල් තැනක් ගන්නවා ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගනය. විශේෂයෙන්ම ඓතිහාසික ලෝඩ්ස් ක්‍රීඩාංගනය සහ සිඩ්නි ක්‍රීඩාංගනය මේ වගේ ඓතිහාසික ක්‍රීඩාංගන හැරුණාම දර්ශනීය ක්‍රීඩාංගනයක් බවට පත් වෙනවා මේ ගාල්ල ජාත්‍යන්තර ක්‍රීඩාංගනය. එවැනි ක්‍රීඩාංගනයක වාර්ෂික මහා ක්‍රිකට් තරගයක් ක්‍රීඩා කරන්නට ලැබීමම මේ ක්‍රීඩකින් ලද භාග්‍යයක් කොට සලකන්නට පුළුවන්. මේ අතර වාරයේ පළවෙනි පන්දුව පසුපාදේ ඩ්‍රයිව් කිරීමත් සමගින් පොයින්ට් කලාපයට ස්ථානගත කිරීම සාර්ථකයි. ඒ අවසරයෙන් 1 ලකුණක් කරා පැතිමාරු කර ගන්නවා. මේ දෙවන ලකුණටත් පිටිකරුවන් තුල යම් තිගැස්මක් තිබුණා. දෙවන ලකුණ ලබා ගන්නවද නැද්ද කියන කාරණේ කොමනත් වන්දුල ප්‍රතික්ෂේප කරනවා. දෙවන ලකුණ කරා පැතිමාරු වීම. ඒ අවසරයෙන් දැන් ලකුණු 90 සීමාවට පැමිණෙනවා මහින්ද ඉනිම. අපි කතා කරමින් හිටියා මේ ගාලු නගරේ. ඒ වගේම වේග පන්දු යවන්නන් ගැන ඔබ සඳහන් කරමින් හිටියා. අපි පිරික්සා බැලුවේ මහින්ද විද්‍යාලයේ වේග පන්දු යවන්නන්ගේ දක්ෂතා මොන මට්ටමකද තිබුණේ කියලා. සදෙව් නෙත්මින ඔහු පන්දුවාර 25ක් ක්‍රියාත්මක කර තිබෙනවා. කමිඳු නිම්සර ඔහු පන්දුවාර 24ක් ක්‍රියාත්මක කරලා තියෙනවා. ඔවුන් දෙදෙනා පමණක් ගත්තොත් පන්දුවාර 49ක් ක්‍රීඩා කර තිබෙනවා. ගෙසඳු බිසස් ඔහු පන්දුවාර 10ක් ක්‍රියාත්මක කළා. එතකොට සම්පූර්ණයෙන් ගත්තොත් වේග පන්දු යවන්නන් පන්දුවාර 59ක් පමණ ක්‍රියාත්මක කරලා තියෙනවා. කාලයකට පස්සේ මහින්ද විද්‍යාලයේ වේග පන්දු යවන්නන් වැඩි වේග පන්දු යැවීමක් නැත්නම් වැඩි පන්දුවාර සංඛ්‍යාවක් ක්‍රියාත්මක කිරීමක් දක්වන්න ලැබුණා. ඒ අතුරිනුත් ප්‍රධානතම වේග පන්දු යවන්නන් දෙදෙනා මේ සදෙව් නෙත්මින සහ කවිඳු නිම්සර ඔවුන් දෙදෙනාම පන්දු දෙක බැගින් දබා ගන්න සමත් වුණා. ඔවුන් දෙදෙනා දැඩි පීඩනයක් එල්ල කළා රිච්මන්ඩ් පිතිකරුවන්ට. එක් අතකින් ඔවුන්ගේ පන්දු යැවීම, ඒ වේගය සහ දෝලනය පිළිබඳව නිසක වශයෙන්ම සඳහන් කරන්න ඕන. පළවෙනි දිනේ උදෑසන භාගය ඉතාම වෙහෙසකර සතියක් බවට පත් වුණා රිච්මන්ඩ් විද්‍යාලයට. මොකද පන්දුව තෝරා බේරා ගැනීමම දැඩි වෙහෙසකර තත්ත්වයක් බවට පත් වුණා. මොකද අපි දැක්කා ආරම්භක පිටිකරුවන් දෙදෙනා රිසිනු සහ සෙනු ඔවුන් දැවී ගිය ආකාරය පන්දුව කිලින්ම කඩුල්ල වෙතම යොමු කළේ. දෝලනයත් සහිතව ඒ කියන්නේ පිටිකරුවාට පන්දුව පිළිබඳව අවබෝධයක් ලබා ගන්නවත් අවස්ථාවක් තිබෙන්නේ නැහැ. පන්දුව තෝරා බේරා ගන්නවත් අවස්ථාවක් තිබෙන්නේ නැහැ. ඒ කිලින්ම කඩුල්ලේ දැවටුණා. මේ නිසා ඔවුන් දෙදෙනාටම ක්‍රීඩාගාරයේ අසුන් වෙන්නුණා ලකුණු 11ක් තිබියදී. දැන් රිච්මන්ඩ් විද්‍යාලයේ පන්දු යැවීම ගත්තොත් රිච්මන්ඩ් විද්‍යාලය මේ මහින්ද ප්‍රථම ඉනිමට වැඩිපුර උපයෝගී කරගත්තේ දඟ පන්දු යවන්නන්. ඔවුන් දඟ පන්දු යවන්නන් ඇසුරෙන් දැන් එක් කඩුල්ලක් දබාගෙන තියෙනවා. එක් වේග පන්දු යවන්නෙක් අනෙක් අන්තෙන් කඩුල්ල දබා ගන්නවා. දැන් ඔවුන් දඟ පන්දු යවන්නන් දෙදෙනා විදියට මිනග සස්මිත සහ ටෙනුෂ නිම්සර තමයි යොදවා ගන්නේ මෙතෙක් වෙලා. ඔවුන් සතු තවත් දඟ පන්දු යවන්නන් සිරිනවා. අර අපි සඳහන් කරන ආදුන් ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ බොහෝ විට දිවාහාරයෙන් අනතුරුව සහ තේපානයෙන් අනතුරුව විශේෂයෙන්ම දඟ පන්දු යවන්නන්ට වාසිදායක විදියට තමයි සන්ධ්‍යා භාගයේ වෙනකොට මේ තනතිරුව ක්‍රියාත්මක වෙන්නේ. ඒ නිසා තමයි ඔවුන් මේ දඟ පන්දු යවන්න දෙනාව මිනග සහ ටෙනුෂව යොදා ගනිමින් පන්දු වාරයන් ක්‍රියාත්මක කරන්නට යොහුසුළු වෙන්නේ. අපි කොහොමවත් ඔවුන්ට ඒ වාසිය ලබා ගන්න මේ පිටිකරුවන් දෙදෙනා ලොකු ඉඩක් ලබා දෙන්නේ නැහැ. මෙන්න ප්‍රිය ක්‍රීඩා ලෝලී හේතවතුනේ ඒ සමගින් දෙවන දිනයයි මේ නිමාවට පත්වෙන්නේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටනේ 121 වන දිගහැරුමේ දෙවන දිනේ නිමාවයි මේ සනිටුවන් වන්නේ. ලකුණු 316ක ඉලක්කයක් හඹා යන පළමුවෙනි මේ ජයග්‍රාහී ඉලක්කය හඹා යන මහින්ද ක්‍රීඩකින් දෙවන දිනේ නිමා වෙනකොට කඩුළු 2යි ලකුණු 90යි. ඔවුන් පන්දු වාර 39කදී තමයි මේ ලකුණු 90 රැස් කරගන්නේ. දිනේ නිමා වෙන විට කඩුල්ලේ රැඳී සිටින ක්‍රීඩකින් දෙපළ රන්දුල මාබරණ ලකුණු 29ක් රැස් කරගෙන තිබෙනවා පන්දු 109කදී. දිනෙත් පැහැසර පන්දු 52කදී ලකුණු 22ක් ලබාගෙන නොදවී කඩුල්ලේ රැඳී සිටිනවා. ඒ අනුව මහින්දය දවස නිමා කරන්නේ ලකුණු 90යි කඩුළු 2කදී. හොඳ තත්වයකින් මහින්ද විද්‍යාලයේ කණ්ඩායම රිෂ්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායමත් ඊදීනේදී කඩුළු 4ක් දැවී ගියා ඔවුන්ගේ පළමු දිනේ අවසන් වන විට දැන් මහින්ද විද්‍යාලයේ කණ්ඩායමට අද දිනේ තුල හරි අඩක් පමණයි ලැබුණේ ක්‍රීඩා කරන්න. ඒනුත් වැඩි වාසී අපි අර පන්දුවාර සංඛ්‍යාවට සාපේක්ෂව ලකුණු සංඛ්‍යාව බලනකොට මහින්ද විද්‍යාලයේ කණ්ඩායම තරමක් ඉදිරියෙන් සිටිනවා. නමුත් හෙට දිනේ අතිශය තීරණාත්මකයි මේ කණ්ඩායම් දෙකටම. අනිවාර්යයෙන්ම තරඟයේ අවසන් වූ සැනින්ම දිනේ නිමා වූ සැනින්ම ආවරණ යොදනවා තනතිරුව ආවරණය කිරීම සඳහා. මොකද ඒ ඉතාම වැදගත් තුන්වෙනි දවසේ වෙන පන්දු ක්‍රීඩා කරන්න සහ තරඟයේ නරඹන්නට පැමිණි ප්‍රේක්ෂකයන් තාමත් ඉතාම විනෝදයෙන් යුතුව ක්‍රීඩාංගණයේ රැඳී සිටින ආකාරය දක්නට පුළුවන්. මේ සංගීත කණ්ඩායම් ඒ මිහිරියාව උපරිමයෙන් මේ විනෝදාස්වාදයේ උපරිමයෙන්ම ලබා දෙනවා මේ පැමිණි ප්‍රේක්ෂකයන්ට. මොකද මේ සංගීතයේ ක්‍රීඩාව මේ සියල්ල ඒකාබද්ධව තමයි මේ සැනකිලි ස්වරූපයක් ගන්නෙ. මොකද තරගයක් දැන් අතරම සැනකිලි ස්වරූපයක් අරගෙන තියෙන්නේ මේ සංගීතය මේ තියෙනා වූ අනිකුත් විනෝදාත්මක වැඩසටහන් සහ අංගයන් එක්ක තමයි මේ සැනකිලියක් බවට පත් වෙන්නේ. අනුව
තවත් දිනයක නිමාවක් මේ සනටුවන් වන්නේ හෙට දිනේ ඔබ කිව්වා හා සමානව ඉතාම තීරණාත්මකයි. එය ඉනිමක ජයග්‍රහණය වගේම ඇතැම් වෙලාවට තරගයේ ජයග්‍රහණය පවත් වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම දැන් අපි දකිනවා අර අපි කලින් කිව්වා වගේ මඳුන් ආදරවන්තයන්ගේ සරණ කියලා කියන්නේ ක්‍රිකට්ම විතරක් නෙවෙයි. මේක සහෝදරත්වයේ සරණක් ආදරවන්තයන්ගේ සරණක් බවට පත් වී තිබෙනවා. ඉතින් බොහෝ අංග රසක් විශේෂ අංග රසක් මේ සුන්දර ගාලු පුරවරේ දැවැන්තම ක්‍රිකට් සැනකෙළිය බවට ආදරවන්තයන්ගේ සරණ පත්ව තිබෙනවා අවුරුදු ගණනාවක් තිස්සේ. ඒ ගැන කිසිදු විවාදයක් නැහැ. මේ මහින්ද ලකුණු පූර්ව ඔබ දකින්නේ ලකුණු 90යි කඩලු දෙකකට දිනේ නිමා කරන විට තරගයේ ආරම්භය මහින්ද ඉනිමේ ආරම්භය සනිටුවන් උනේ තෙවිඳු රශ්මික සහ දුල්සිත් දර්ශනගේ පිටිකරණයත් එක්ක ඔවුන් දෙදෙනා පිටියට පිවිස තෙවිඳු රශ්මික දැවී යනවා ලකුණු 12කට දුල්සිත් දර්ශන ලකුණු 22යි රැස් කරන්නේ. තෙවිඳු දැවී යන්නේ තෙනුර ඩයස්ගේ පන්දු යැවීම හමුවේ රවිනු රන්දිනු සුපිරි ගණේ උඩ පන්දුවක් රැකගත්තා. ඒ අවස්ථාවේදී ඉන් අනතුරුව දුල්සිත් දර්ශන දැවී යනවා දෙවන කඩුල්ල විදිහට. ඔහු ලකුණු 22ක් රැස් කරගත්තා. කුණාල්ගේ පන්දු රැකීම සහ මිනගගේ පන්දු යැවීම හමුවේ තමයි දුල්සිත් කඩුල්ල අහිමි වෙන්නේ. දින නිමා කරනකොට රන්දුල මාබරණ නොදෙවී කඩුල්ලේ රැඳී සිටියා. ඔහුගේ ඉනිම පන්දු 109කදී ලකුණු 29ක් විදිහට දැක්ුණේ 4.4 ඔහුගේ ඉනිමට ඇතුළත්. දිනෙත් පැහැසර පන්දු 52කට මුහුණ දීලා ලකුණු 22ක් රැස් කරගෙන නොදෙවී කඩුල්ලේ රැඳී සිටිනවා. ඔහුගේ ඉනිම 4.5කින් සැරසී තිබෙනවා. ඒ අනුව ලකුණු 90යි කඩුළු 2යි මහින්ද ප්‍රථම ඉනිම දෙවන දිනේ නිමාව සනිටුවන් වෙද්දී ක්‍රීඩාලෝලේ හිතවතුනි තවත් තීරණාත්මක දිනයක් හෙට දිනේදී අපිට දකින්නට පුළුවන්. අද තරගය ආරම්භ කරනකොට රිච්මන්ඩ් විද්‍යාලයේ හිටියේ ලකුණු 203යි කඩලු 4ක. අද දිනේ අවසන් වෙනකොට රිච්මන්ඩ් විද්‍යාලයේ ලකුණු 315ක් කඩලු 10යි ඔවුන්ගේ ඉනිම නිමාවට පත් වුණා. දෙවන සැසියේදී ඉන් අනතුරුව මහින්ද විද්‍යාලය අද දිනේ අවසන් කරනවා ලකුණු 90යි කඩලු 2කට. මහින්ද විද්‍යාලයේ ලකුණු 316ක පළවෙනි ඉනිමේ ජයග්‍රහණය සොයා යන ගමනේදී ඔවුන් මේ ලකුණු සංඛ්‍යාව රැස් කරගෙන ඉන්නේ. අපි බලමු හෙට දිනේදී කොයි ආකාරයෙන් මේ ජය පරාජය මේ තීරණයන් විසඳෙයිද කියලා. කොහොම නමුත් අපිට විශ්වාසය පළ කරන්න පුළුවන්. තවත් අමතක නොවන තරගයක් හෙට දිනේදී දැක බලා ගන්න හැකියාවක් ලැබෙයි කියලා පසන්. කොහොමද අපි දැන් ඒත් සමගින් අපි අද දිනේ අවසානයේ කරා තමයි මේ විදිහට ලංකාවෙන් තිබෙන්නේ ගාලු ආදරවන්තයින්ගේ සරණ ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ දෙවන දිනය නිමාව දකින මොහොතට තමයි පැමිණ තිබෙන්නේ. ගාල්ල මහින්ද විද්‍යාලයත් රිච්මන්ඩ් විද්‍යාලයත් බොහොම කරට කර සරණක නියලන තිරණාත්මක අවසන් දිනයක බලාපොරොත්තු වෙන අපි සූදානම් වෙනවා මේ සජීව විස්තර විචාරය සහ මේ සජීව විකාශය කටයුතු අවසන් කරන්න. විශේෂයෙන්ම අපි හෙට දිනේදීත් මේ මහින්ද විද්‍යාලීය වෙබ් කණ්ඩායම සූදානම් වෙන සිරිමා මේ තරගයේ සෑම පන්දුවක්ම බොහොම පැහැදිලිව ඒ වගේම තමයි සජීව ක්‍රීඩා විස්තර විචාරය සහිතව ඔබ වෙත සමීප කරන්නට YouTube ඔස්සේ වගේමයි Facebook ඔස්සේ අන්තර්ජාලය ඔස්සේ ඔබට මේ තරගය නරඹන්නට පුළුවන්. මේ ලෝකෙ කොහේ හිටියත් ඔබට ආදරවන්තයින්ගේ සරණත් එක්ක ඒ ආදරය හෝමාරු කරගන්න හැකියාවක් තිබෙනවා. ඉතින් ඒ විශ්වාසය සමගින් බලාපොරොත්තුව සමගින් අප අද සූදානම් මේ සජීව විකාශය කටයුතු අවසන් කරන්නට හෙට දිනේදී තීරණාත්මක තරගයක් තීරණාත්මක දිනයක් බවට පත් වෙනවා. ගාලු ආදරවන්තයින්ගේ සරණට 121 වැනි ගාලු ආදරවන්තයින්ගේ සරණේ අවසන් දිනේදී හෙට දිනේදී හමුවෙන් බලාපොරොත්තු වෙන අප සූදානම් සමුගන්නම බොහොම ස්තුතියි අඳුන් අපිත් එක්ක සම්බන්ධ වුණා. ස්තුති පසන්. සුබ සන්ධ්‍යාවක්. සුබ සන්ධ්‍යාවක්. අධිවේගය සුපිරි ලේටන්සි එක අවමයි ස්ථාවර වේගයකින් සියල්ල අභිබවනා හොඳම ස්ථාවරම ඉන්ටර්නෙට් සබැඳියාව SLT මොබිටෙල් ෆයිබර් නොවෙනස් අධිවේගයක් සුපිරිම සබැඳියාවක්.
ලාභ දිනේෂ් ෂෙට්ටිආරච්චි සත්‍යාගාල්‍ය විද්‍යා විෂය ගාලුපුර විශ්වාසය දිනේෂ් ෂෙට්ටිආරච්චි විමසීම් 077 788 962 නොවෙනස් අතිවේගයක් unlimited packages රැසක් SLT Mobitel Fiber වෙතින් 100 Mbps සිට 1000 Mbps දක්වා unlimited data සහ voice package මාසකට රුපියල් 5900 සිට සුපිරිම unlimited වෙනස අත්විඳින්න SLT Mobitel Fiber. Set for the smart and sly. Set for aiming high. Set for your shop. Set for your grind. Set for flourishing seeds. Set for a love that feels. Set for your girl. And this furry little pearl. For speed, usage, budget, or lifestyle, now it's all set. SLT Mobitel Home 4G. All set in every way. Fastest, most stable, unstoppable. SLT Mobitel Fiber, now with unlimited packages. Starting at just 5,900 rupees per month. Enjoy blazing speeds from 100 Mbps to 1,000 Mbps with unlimited data and voice packages. Unleash the unlimited revolution with SLT Mobitel Fiber. දකුණු නග ගාලුපුරවරේ ඖෂධ අලෙවිකරණයේ සහ බෙදා හැරීමේ ප්‍රමුඛයා ලෙස නම්දරු සන්නාම හිමිකරු ක්‍රිස්ටල් ෆාමසි සිල්ලර සහ තොග වශයෙන් ඖෂධ විකිණීම සහ බෙදා හැරීම ක්‍රිස්ටල් ෆාමසි පුද්ගලික ආයතනය ගාල්ල කරාපිටිය සහ ක්‍රිස්ටල් ෆාමසිටිකල් පුද්ගලික ආයතනය ගාල්ල විශිෂ්ට සහ සහනදායි සේවාවන් තවත් ඉදිරියටත් විශ්වාසීව ඔබ වෙත ලබා දීමට අප සූදානමින් සිටිමු. ඔබේ සෞඛ්‍ය අපගේ මෙහෙවරයි. Super high speeds, ultra low latency, a steady connection that keeps outperforming. The most stable internet connection. SLT Mobitel Fiber. Fastest, most stable, unstoppable. Where great moments come alive and every celebration begins. Refresh yourself with our natural, freshly made juices and indulge in delicious cakes and irresistible desserts and short eats crafted with passion and care. From joyful gatherings to everyday treats, we bring people together with flavors everyone loves. Proudly recognized as the Best Brand Award in the Southern Province. Visit our outlet today and experience the taste and the freshness. පසු පෙළ බුද්ධිමතුන්ටත් සෙට් ඉදිරි පෙළ රිසල්ට් ගන්නත් සෙට් කඩ පිලටත් සෙට් වැඩපලටත් සෙට් මල් වවන්නත් සෙට්
මල් කඩන්නත් සෙට් කෙල්ලටත් සෙට් බලු පැටියටත් සෙට් Speed, budget, usage, lifestyle ඔක්කොටම සෙට් SLT Mobitel Home 4G හැම අපේම සෙට් Filing your tax return does not have to be complicated. Lanka Next Consulting ensures accurate and fully compliant tax and business consultancy services. From individual returns to expert business advisory, we cover it all. Contact Lanka Next today and run your business. අධිවේගය සුපිරි ලේටන්සි එක අවමයි ස්ථාවර වේගයකින් සියල්ල අභිබවනා හොඳම ස්ථාවරම ඉන්ටර්නෙට් සබඳියාව SLT Mobitel Fiber නොවෙනස් අධිවේගයක් සුපිරිම සබඳියාවක්